අදත් ඔබ පිළිගන්නවා මාර්තු ක්‍රිකට් උන්මාදයේ තවත් එක් අදියරකට 93 වැනි සුලෝහිත සංග්‍රාමය අද ක්‍රියාත්මක වන්නට සූදානම් SSC ක්‍රීඩාංගණය මත. ඉතින් ඔබ පිළිගන්නවා මේ මැදිරියට අද තරගයට කලින් තරගය ගැන කතා කරන්නට, ඒ වගේම මේ තරග ඉතිහාසය ගැන කතා කරන්නට, සොඳුරු මතකයන් ගැන කතා කරන්නට අදත් අපි සූදානම් ආදී ක්‍රිකට් ක්‍රීඩකයන් දෙදෙනෙක් එක්ක ඔබ දන්න ශ්‍රී ලංකාවේ පාසල් ක්‍රිකට් ක්ෂේත්‍රයේ, ඒ වගේම ජාතික ක්ෂේත්‍රයේ හිටපු ප්‍රබල ක්‍රීඩකයන් දෙන්නෙක් අද අපිත් එක්ක වැඩසටහනට එකතු වෙන්නේ. ආනන්ද විද්‍යාලයේ පැත්තෙන් ආදී ක්‍රිකට් ක්‍රීඩක රුක්ෂාන් ගුණසේකර සාදරයෙන් පිළිගන්නවා ඔබ වැඩසටහනට. ඒ වගේම නාලන්ද විද්‍යාලයේ පැත්තෙන් ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට ක්‍රීඩා කරපු ශාන්ත කලවිටිගොඩ ඉන්නවා අද ඔබත් මතකයන් අලුත් කරන්න. අයිබෝන්. හොඳයි. ඉතින් කතා කරමු, ගොඩක් දේවල් තිබුණා කතා කරන්න. මුලින්ම මට හිතෙනවා මේ පාසල් දෙකේ නම් දෙක කිව්ව ගමන්ම අපිට මතක් වෙන්නේ ජාතික ක්‍රීඩකයන් රැසක් නිර්මාණය කරපු පාසල් දෙකක් හැටියට ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට. ඉතින් මුලින්ම කතා කරමු මේ ජාතික ක්‍රීඩකයන් ගැන. ඔවුන්ගේ ආරම්භයන්, ඔවුන් එක ක්‍රීඩා කරපු ක්‍රීඩකයන් දෙදෙනෙක් තමයි මේ ඉන්නේ. ඉතින් ගොඩක් දේවල් කතා කරන්න ලැබෙයි. ඉතින් මුලින්ම අවස්ථාව සපයා ගන්නවා මම රුක්ෂාන් ඔබෙන් අහන්න. ශ්‍රී ලංකාවේ හිටපු මේ ගොඩක් ක්‍රීඩකයෝ නිර්මාණය වෙච්ච පාසලක් ආනන්ද විද්‍යාලය. ආනන්ද විද්‍යාලයේ පැරණි ක්‍රීඩකයෝ ගැන මොන වගේ මතකයක්ද තියෙන්නේ? හොඳ මතක තියෙන්නේ 82 විතර ඉඳලා ෆස්ට් ටෙස්ට් එක ගහපු කාලේ නම් ගොඩක් හොඳ මතක තියෙන්නේ. ඉතින් ආනන්ද නාලන්දයි ඉස්කෝල දෙකම ක්‍රිකට් ක්‍රීඩක බිහි කරා. ඉතින් ආනන්ද ඒ දවස්වල ක්‍රිකට් කියන්නේ ඉතින් ජීවිතේ තමයි. ඉස්කෝලේ යනකොටත් තිබ්බේ. ඉතින් මට අවුරුදු 6යි 82 දී. ඉතින් එතනින් පටන් ඉතින් සිදත් වෙත්තමුණේ, අර්ජුන රණතුංග, අජිත් ඩිසිල්ලා ආනන්දට ෆස්ට් ටෙස්ට් එක ගහපු කට්ටිය. එතනින් පස්සේ ප්‍රථම ශතකයේ ප්‍රථම අර්ධ ශතකයේ මැච් දිනන්නේ. ඉතින් අපිටත් ක්‍රිකට් බලලා ගහන්න උවමනා වුණේ ඉතින් ඒ කට්ටිය හින්දා තමයි. හොඳ මතකයන් තියෙන්නේ. ඔය වගේම මට මතක් වෙනවා ඔබ මේ සෑහෙන කාලයක් ක්‍රීඩා කළා ආනන්ද විද්‍යාලය වෙනුවෙන්. ඒ වගේම අවිෂ් ගුණවර්ධන, තිලාන් සමරවීර වගේ ක්‍රීඩකයොත් එක්ක එක කණ්ඩායමක ක්‍රීඩා කරන්න ඔබට අවස්ථාව ලැබුණා. ඒ මතකයන් ගැන කතා කරමු. ඔව්, අවිෂ්ක, තිලාන් මම අපි තුන්දෙනා එකටමයි සෙල්ලම් කරේ. පාසල් යන්නත් කලින් කෝචින් වලට ගියත් අපි තුන්දෙනා එකට ගිහින් තියෙන්නේ. එතනින් එහා 11න් 15, 13න් 15, 17, 19 දිගටම සෙල්ලම් කරා. මම අවුට් වුණාට පස්සේ අවුරුද්ද අවිෂ්ක, තිලාන් තව වැඩිපුර අවුරුද්දක් සෙල්ලම් කරා. හොඳ මතකයන් තියෙන. ඉතින් අවිෂ්කත් අවුරුදු 19න් පාල කණ්ඩායම ඒ දවස්වල කැප්ටන් කරා. ටිලාන් එක නියෝජනය කරා අපි ගහනකොට. මම දැන් ඉංග්ලන්ඩ් එක සීරීස් එකක් තිබ්බා අපි ඉස්කෝලේ ගහන කාලේ මට මතකයි. ඒකත් හොඳට කරා අපේ කට්ටිය. ඒ දවස්වල ගොඩක් ක්‍රිකට් ටැලන්ට් එක තිබ්බා. මහේලත් ආනන්ද ගහනකොට මහේල වයිස් කැප්ටන්ද කොහෙද තිබ්බද අපි ගොඩක් ආනන්ද ඒ දවස්වල දිනන්න ක්‍රීඩා කරපු කණ්ඩායමක්. අපේ කාලේ තරම් නෙමෙයි, අපේ කාලේ ඉස්සරහින් ඉඳගෙන. ඉතින් හොඳම තැනක තිබ්බ ක්‍රිකට් හොඳටම තිබ්බ ඉස්කෝලයක් ආනන්ද නාලන්ද දෙකම. ඉතින් ආනන්දෙත් සෑහෙන්න තිබ්බා. අවිෂ්කයි ටිලානුයි මම ඉතින් එක දිගට හැම මැච් එකම දෙයවා සෙල්ලම් කරපු තුන් දෙනෙක් තමයි. ඔව්, ආනන්ද විද්‍යාලයේ හිටපු ප්‍රබල අංක 3 පිටකරුවෙක් කියලා අහන්න ලැබෙනවා ඉතිහාසය පොඩ්ඩක් පිරික්සද්දී රුක්ෂාන් ගුණසේකර. ඒ වගේම මට හිතෙනවා නාලන්ද විද්‍යාලයේ පැත්තෙනුත් අහන්න ජාතික ක්‍රීඩකයන් සවුන් සම්බන්ධව තියෙන මතකයන්. ශාන්ත කලවිටිගොඩ ඔබටත් බොහෝ මතකයන් නැති, විශේෂයෙන්ම මහේල ජයවර්ධන වගේ ක්‍රීඩකයෙක් එක්ක ක්‍රීඩා කරන්න ඔබට අවස්ථාව ලැබුණා. තවත් ක්‍රීඩකයන් රැසක් හිටියා ඔබේ කාලේ. ඔවුන් ගැන මතක් කළොත්? මුලින්ම මම නාලන්දාව තෝරගන්නම හේතුවක් වුණේ ක්‍රිකට් ක්‍රීඩාව. මොකද බන්දුල වන්නපුර ප්‍රශාන් මහානම, අසං ගුරුසිංහ මම පාසලට එන්න ඉස්සෙල්ලා නාලන්දෙන් ක්‍රීඩා කරපු යෝධ චරිත. ඉතින් ඒම හේතුවක් වුණා මම නාලන්දාව තෝරගැනීමට. ඉතින් නාලන්දාව ගැන, ක්‍රිකට් ගැන කතා කරනවා මම ඇත්තටම මහේල ජයවර්ධනත් එක්ක වසර 5ක් වගේ ක්‍රීඩා කරලා තියෙනවා. ආනන්ද වික්‍රමත් මහතරත් සෙල්ලම් කරලා තියෙනවා. ඉතින් මහේල ගැන ඉතින් අපේ කාලේ හිටපු ප්‍රධාන චරිතයක්. ඇත්තටම ඒ කාලේ ගොඩාක් වෙලාවට නාලන්දේ බැබළුනේ ක්‍රිකට් හින්දා. මම හිතන ආනන්ද නාලන්ද දෙකම මම හිතන්නේ ලංකාව පුරා ගියේ විශේෂයෙන්ම නාලන්ද අනතිකුත් ක්‍රිකට් තමයි මුලින්ම කතාවට නැගෙන්නේ. ඉතින් උච්චර විශාල චරිත, යෝධ චරිත හිටියා නාලන්ද ආනන්දේ. මතකයට ගත්තොත් හරි සුන්දරයි ඒ කාලේ. මොකද මේ ගොඩක් වෙලාවට අපි ප්ලේයර්ස්ලම තමයි ප්ලේයර්ස්ලා බලාගත්තේ. ක්‍රීඩකයෝම තමයි අපි උදව් කරගෙන ගියේ. පුහුණුකරුවෝ වැඩි හිටියේ නෑ, අපිට දකින්න වැඩි හම්බුන්නේ නෑ. මොකද මේ ඉතින් ඒකින්ද ලොකු සම්බන්ධතාවයක් තිබ්බා ක්‍රීඩකයන් අතර. පුහුණුවින් වලදී සහ එලියත් සහ
පිටති ඉතින් ඒ ගැන මතක් කරොත් ඉතින් හරි සතුටුයි කියන්න විශේෂයෙන්ම බන්දුල වර්ණපුර ගැන ගත්තොත් මුලින්ම ටෙස්ට් ක්‍රිකට් නායකයා මොකද අපිට පුහුණු වීමවලට පැමිණියා මොකද අnder 17 සහ අnder 19 බන්දුල වර්ණපුර සමහර අවස්ථාවලදී අපිට පැමිණියා පුහුණු කටයුතු වලට අනිත් මම දකින විශේෂ චරිතය තමයි හරිම ඩිසිප්ලින් හොඳට බලන චරිතයක් බන්දුල වර්ණපුර කියන්නේ මොකද අපේ ගොඩක් දේවල් ඒස යටතේ හැදුනා මොකද මැච් එක බලන අතරේ අපිට සෑහෙන දෙයක් ඉගෙන ගන්න තිබ්බා එයා කතා කරනකොට බන්දුලස් කතා කරනකොට ඔය විදිහට තමයි ඉතින් ක්‍රිකට් ක්‍රීඩාවට ප්‍රමුඛත්වය තිබුණේ නාලන්දා වෙන්නේ. ඔව් එතකොට මේ තවත් විශේෂ මතකයක් තමයි මේ තරඟ ඉතිහාසය ගත්තම අවුරුදු 93ක සුලෝහිත සංග්‍රාම තරඟ අතරතුර ඒ තරඟාවලියේ වැඩිම ඉනිම විශාල මිනිම ක්‍රීඩාකර ශාන්ත කලවිටිගොඩ. ඉතින් ඒ ගැන මතක් කරේ නැත්නම් සෑහෙන අඩුපාඩුවක්. ඒ ගැන තියෙන මතකයේ ඉනිම ගැන 1994 මට මතක විදියට මොකක්ද ඒ ගැන තියෙන මතකය? 97. විශේෂ අවස්ථාවකදී දකින්නේ මොකද අපි එතකන් ක්‍රීඩා කරේ කෙත්තාරාමේ. මම හිතන්නේ 97 ඉස්සල්ලා මම 92 ඉඳන් සෙල්ලම් කරා අපි ආනන්දලාද අවසන් තරගයේ තිබ්බ කෙත්තාරාමේ. මම හිතන්නේ 97 තමයි මුල් වරට අපි SSC ක්‍රීඩා ගණයට පැමිණියේ බිග් මැච් එකක් සෙල්ලම් කරන්න. විශේෂම සිදුවන ඒක මම හිතන්නේ ලයිව් පෙන්නුවා. ඇත්තටම රෙකෝඩ් එකක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මම හිතන්නේ පළවෙනි අවුරුදු 4ම ආරම්භ පිතිකරුවෙක් වශයෙන් තමයි නාලන්දාවේ ක්‍රීඩා කරේ. පස්වෙනි අවුරුද්ද තමයි මම හිතන්නේ 97 මම නම්බර 3ට පැමිණියේ. මම හිතන්නේ ලන්ච් එක වෙනකම් මම ලකුණු 40ක් පමණ තමයි ලබාගෙන සිටියේ. ලන්ච් ඉඳන් ටී වෙනකම් ඊටු 104ම ලබා ගත්ත පොඩි කෙටි කාලයක් ඇතුළත සෑහෙන මම හිතන්නේ 140 දී වගේ තමයි මට පොඩි පණිවිඩයක් ආවා ග්‍රවුන්ඩ් එකට 45 තමයි තියෙන්නේ කියලා. එතකම් මම ඇත්තටම ස්කෝර් බෝඩ් එක බැලුවොත් නෑ එහෙම දැනුවත් තිබුණේ නෑ මොකද ක්‍රීඩා කරගෙන යන එක තමයි ප්‍රමාණයි කරගෙන ගියේ. ඊට පස්සේ 49 ලබා ගත්තන් පස්සේ මම හිතන්නේ එතන ග්‍රවුන්ඩ් එක මම හිතන්නේ වැහුණා. ආනන්ද නාලන්ද දෙගොල්ලන්ගෙම වැහුණා. මම හිතන්නේ විනාඩි 15ක් පමණ තරගේ නතර කරන්න උනා. මට ඉතුරු ලකුණක් ලබා ගන්න බැරි වුණා. මම ඩික්ලෙයාර් කරලා මම ආපහු ක්‍රීඩාංගණයට ආවා. ඔව් සොඳුරු මතක් මටත් මතක් වෙන මටත් අවස්ථාව ලැබුණා මේ තරගය නරඹන්න සජීව ලෙසින්. ඉතින් අපි පොඩි ළමයි හැටියට මේ වෙනකොට papare.com සජීව විකාශයන් ඔබට සජීව තරඟ නරඹන්න අවස්ථාව සපයලා තියෙනවා. ඉතින් රුක්ෂාන් නැවතත් ඔබේ පැත්තට හැරුණොත් ඔබටත් තිබෙනවා 1996 ලෝක කුසලාන අවසන් මහා තරගයේ පැවැත්වෙද්දී විශේෂ තරගයක් පැවැත්වුණු ආනන්ද නාලන්ද විද්‍යාල අතර. ඒ ගැන මට ඇහුණා විශේෂ මතකයක් ගැන ඔබ මතක් කරනවා. ඔව් මම ඇත්තට ඒ තරගයේ සෙල්ලම් කරේ නෑ. මම එතකොට ස්කෝලෙන් අවුට් වෙලා ඔස්ට්‍රේලියාව ගිහිල්ලා ඉවරලා ඇවිල්ලා හිටියේ. ශාන්ත සෙල්ලම් කරා. එනට මට හොඳ මතකයක් තියෙනවා. මොකද අවිෂ්ක කියනවා අවිෂ්ක 100ක් ගැහුවා ඒ බිග් මැච් එකේ. කවුරුත් හිටියේ නෑ චියර් කරන්න කියලා. මොකද එදා වර්ල්ඩ් කප් ෆයිනල් එක තිබ්බ දවස ශ්‍රී ලංකාවේ ඕස්ට්‍රේලියාව අපි දින්න 96 ලෝක කුසලානේ. ඒ මතකයේ තමයි තියෙන්නේ. ඉතින් අපි විහිළු කරන්නේ නැහැ. ඉතින් 100ක් ගහපු හින්දා අවිෂ්කයි මම යාළුවෝ බට් ඉතින් ඒක අවිෂ්ක හැමතිස්සෙම කියනවා. ඉතින් 100 ගහපු වෙලාවේ චියර් කරන්නවත් කවුරුත් හිටියේ නැහැ. බැට් එක උස්සලා කියන්නවත් කවුරුත් හිටියේ නැහැ කියලා. ඔව් ඒ වගේම ඔබ ක්‍රීඩා කරන කාලේ ඔබේ නායකයා හැටියට ඒ වගේම ඔබේ ක්‍රීඩකයන් අතර හිටියා ජාතික කණ්ඩායමට ක්‍රීඩා කරපු ක්‍රීඩකයන් කිහිප දෙනෙක්. ඕනකත් විශේෂ මතකයන් නැති ඔබට ඔබත් ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකෙක් හැටියට මේ කණ්ඩායමේ මොන වගේ මතකයන්ද තියෙන්නේ විශේෂයෙන් තිලාන් සමරවීර අවිෂ්ක ගුණවර්ධන එක්ක? ඔව් තිලානුයි අවිෂ්කයි දෙන්නම අවුරුදු 19න් 15 ඒ දවස්වල නියෝජනය කරා ජාතික කණ්ඩායම. මට මතක විදිහට අවිෂ්ක කැප්ටන් කරා, මහේල වයිස් කැප්ටන්, ටිලානුත් සෙල්ලම් කරා. ඒක ඉංග්ලන්ඩ් සීරීස් එකක් තිබ්බේ. කළා කරා. ඉතින් අපි තුන්දෙනාම පොඩි කාලේ ඉඳන් එකම ටීම් වල ගහපු හින්දා ඉතින් අන්ඩර්ස්ටෑන්ඩින් ලෙවල් එක තිබ්බා. ආනන්ද ඉතින් ගොඩක් වෙලාට මැච් දිනන්න සෙල්ලම් කරපු සයිඩ් එකක්. ඉතින් හොඳයි. ඊට පස්සේ දෙන්න ලංකාවේ ජාතික කණ්ඩායමටත් සෙල්ලම් කරා. ඔව් ඉතින් ඔය වගේ විශේෂ දේවල් විශේෂ මතකයන් මේක ඇතුලේ හැංගිලා තියෙනවා. අවුරුදු 93ක් ඇදිනු තරගාවලියක්. ඒ වගේම මේ වෙනකොටත් නොකඩවා ක්‍රියාත්මක වෙන තරගාවලියක් මේ වසරේ ක්‍රියාත්මක වෙන්නේ 93 වෙනි සුලෝහිත සංග්‍රාමය. ඉතින් මේක ඇතුලේදී තවත් අලුත් මතකයන් ඔබට දකින්නට ලැබෙවි. අපි බලමු මේ තරගාවලියේ සමස්ත ලකුණු දත්තයන් මෙතෙක් 92 වරක් මෙතෙක් තරගය පැවැත්වී තිබෙනවා. 12 වරක් ආනන්ද විද්‍යාලය ජයග්‍රහණය කරලා තියෙනවා. ඒ වගේම නාලන්දා විද්‍යාලය 7 වරක් ජයග්‍රහණය කරලා තියෙනවා මේ තරගාවලිය. 73ක් තරග ජය පරාජයෙන් තොරව අවසන් වෙලා තිබෙනවා. නැවතත් අපි යමු මේ මතකයන් ගැන මතක් කරගන්න. විශේෂ තරගයක් තිබුණා ආනන්ද නාලන්ද අතර කොකාකෝලා
ලිමිටඩ් ඩෝස් නැත්නම් සීමිත පන්දුවාර තරගාවලිය අර්ධ අවසන් පූර්ව තරගයක් අවසන් පූර්ව තරගයක්. මේක නැත් මතක් කරමු ශාන්ත ඔබ දෙදෙනාම රුක්ෂාන් සෑහෙන කතා කළා මේ තරගය ගැන. ආනන්ද අවුරුදු 7ක් පිට කොකාකෝලා නොකවුට් ටූර්නමන්ට් එක දිනලා තිබ්බේ. ඊට ඉස්සෙල්ලා අවුරුද්දේ මමත් සෙල්ලම් කරා 93 ඒක හොඳම තරගයක් DS එක අපි ඒක ජයග්‍රහණය කරා. ඉතින් ඒක දිගට අපි 8 වෙනි එකක් දිනන්න තමයි හිටියේ. ඒ අවුරුද්දේ අපි ආනන්ද නාලන්ද වන්ඩේ එකක් දින්නා. ඒක ඉවර වෙලා තිබ්බේ. මම ශාන්ත කියයි මම දැකලා තියෙන ලංකාවේ ස්කූල් ක්‍රිකට් මැච් එකකට වැඩිම සෙනගක් ආපු මැච් එක. ඒක එච්චර කම්පිටිටිව් සයිඩ්ස් දෙක පළවෙනි දවසේ වැස්සා. ඒක ගැහුවේ නෑ. දෙවෙනි දවසේ ඊළඟට සෙල්ලම් කරේ. ඕවර් 32ක් කොහෙද ගැහුවේ. එක සයිඩ් එකකට ඒ දවස්වල ගොඩක් ලකුණු 6 ගානේ ගහන ඕවරේට අහලා නෑ. 4 මාර 5 ඒ හොඳ රන් රේට් එක. ඕවර් 32කට නාලන්ද 195ක් ගැහුවා. අපිත් ඕවර් 31කට 195ක් ගැහුවා. තිලාන අවිෂ්ක මම අපි ඔක්කොම සෙල්ලම් කරා. ටයි වුණා මැච් එක. ටොස් කරන්න වුණා අවිෂ්කගේ කැප්ටන්සි එකේදී. ටොස් කරන්න වුණා. ඒකෙන් නාලන්ද අචින්ත ටොස් එක ගියා. ඊට පස්සේ නාලන්ද ඒ අවුරුද්ද දින්න අපිට ෆයිනල් යන්න බැරි වුණා. මම හිතන්නේ නාලන්ද ඒ අවුරුද්දයි අවුරුදු 3ක් එක දිගට කොකාකෝලා දින්නා. මොකද අපි 95 again ෆයිනල් එක පෙරදුනා. බට් මම දැකලා තියෙන ශාන්තත් කියයි කම්පිටිටිව් සෙල්ලම් කරා 6 ගානේ රන්ස් ගහන 6ටත් වැඩි ගහන්න තියෙනවා. වැඩිම සෙනගක් බලපු ඉතින් පීඩනය කියන එක උපරිම තිබ්බ ශ්‍රී ලංකන් මැච් එකකටත් වඩා තිබ්බා කියන්න පුළුවන්. ස්කූල් ක්‍රිකට් වල මම දැකලා තියෙන වන් ඩේ මැච් එක හොඳම සෙනගක් හිටපු මැච් එක. ඔව් ශාන්තට මොන වගේ මතකයක්ද තියෙන්නේ? විශේෂත්වය කියන්නේ දැන් නාලන්ද මුල්ලතාවට මම හිතන්නේ ෆයිනල් එකට ආවේ ඒ අවුරුද්ද තමයි. මොකද සෙමි ෆයිනල් ආනන්ද නාලන්ද වටන ක්‍රවුඩ් එක මම හිතන්නේ බිග් මැච් එක හා සමාන ප්‍රමාණයක් හිටියා. පාරේ එදා මාර ප්‍රෙෂර් එකක් තිබ්බ ප්ලේයර්ස්ලට. ඊට පස්සේ මම දැන් තරගය ගැන කිව්වනේ රුක්ෂා මම කියන්නේ ඊට පස්සේ වුණ දේ. ඊට පස්සේ මම ෆයිනල් එකට ඉංග්‍රීසි සෙන්ට් ජෝසප් එක ගහනමුනේ මම බැට් කරන්න යනකොට බැට් කරන්න එළියට යනකොටම කට්ටිය ආනන්ද නාලන්ද දෙකොල්ලම වෙලා ආනන්ද කට්ටිය මට ප්‍රෙෂර් එක දැම්මා මැච් එක පෙරදිලා නම් එන්න එපා. මොකද අපි දිනොප් එක ඕගොල්ලෝ ගේ නාලන්ද ගේන්න ඕන. මම බැට් කරන්න යනවා. ඇවිල්ලා 4-5 දින වට කරගත්තා. පෙරදිලා නම් එන්න එපා. රන්ස් නොගහනනම් එන්න එපා මේ පැත්තේ. ග්‍රවුන්ඩ් මේ එච්චර ප්‍රෙෂර් එකක් දෙනවා. ඒ කියන්නේ මොකද මම හිතන්නේ අවුරුදු 7 මම ආනන්ද තමයි එක දිග වැඩිම වාර ගන්නත් දීලා තිබ්බේ. ඉතින් ආනන්දියන්ස්ලටත් ඒ කාලේ ආනන්ද කට්ටියටත් පොත ආනන්ද දෙක සහෝදර ඉස්කෝලේ දෙකනේ. මේක වෙන පාසලට දෙන එකට කැමැත්ත තිබ්බේ නැහැ. ඉතින් ඒ වගේ විශේෂ අවස්ථාවක් තමයි එදා තිබ්බේ. තව රුක්ෂණ අමතක වෙන්නදී ටොස්ට් එකත් හරි විශේෂ සිදුවීම් කීපයක් වුණා. ටොස් එකට මම අවිෂ්කයි මායි ගියා. එදා අචින්තයි මහේලයි ආවා. පළවෙනි ටොස් එක ඇත්තට ඒක අපි දිනන්න තිබ්බ ටොස් එකක්. එතනට තව ආපු එක්කෙනෙක්ගේ කකුලේ වැදුනා. ඊට පස්සේ ඒක නෑ කියලා දැම්මා. ඉතින් ඒක දින්න නම් අපි එළියට එනවා එහෙම. ඊළඟ සැරේක ආපහු ඒකත් ගිහිලා මේ ස්නූකර් ටේබල් එකේ වැදුනා. ඒකත් නෑ. මේ කළා තර්ඩ් එක දැම්මහම අචින්ත කෝල් කරපු එක දින්න ඉතින්. ඉතින් එතකොට එතන ටේබල් මේ කාමරෙන් එළියට එන්න බෑ. දැන් අපි දෙන්න ඉස්සලා එළියට එනකොට උනත් හිතන්නේ ආනන්ද දිනුම් කියලා. ගියා නම්. ඉතින් එතන ආනන්ද දිනුම් කියලා එළියට ගියා නම් ආයෙ එතන ගහගෙන මරාගෙන මේවා වෙන්නේ. අවිෂ්කයි මා ඉතින් හිටියා නාලන්දට යන්න දීලා මේ. ඉතින් ඒ වගේ එච්චරට සෙනග මුළු නොමෑන්ස් ග්‍රවුන්ඩ් එකම පිරෙන සෙනග හිටියා. හොඳ මතකයක්. අපිට එච්චරම හොඳ නැහැ. නාලන්දට එතනින් එහාට හොඳ මතකයක්. ප්‍රේක්ෂකයන් හැටියට අපිට ඉතාම හොඳ මතකයක්. ප්‍රේක්ෂකයන්ට තමයි ක්‍රිකට් ක්‍රීඩාව මේ වගේ දේවල් මේ වගේ මතකයන් එක්ක තවත් රසවත් වෙන්නේ. ඉතින් ඔබට මම මතක් කරන්නම් අවසන් වරට නාලන්ද විද්‍යාලය ජයග්‍රහණය කළ 2022 තරගය ඔවුන් කඩලු 9කින් ජයග්‍රහණය කළ දිනෙත් සමරවීරගේ නායකත්වයෙන්. ඒ වගේම ආනන්ද විද්‍යාලය අවසන් වරට ජයග්‍රහණය කළේ 2003 වර්ෂයේ කුලරත්නගේ නායකත්වයෙන් ඩී කුලරත්නගේ නායකත්වයෙන්. ඉතින් මේ තරග දෙකත් ඔබ නරඹන්නේ නැති. අවසන් වසරේ මේ ජයග්‍රහණ දෙක ගැන ඔබ විශේෂයෙන්ම 2003 ජයග්‍රහණය ගැන රුක්ෂානුත් අනෙක් තරගය ගැන ශාන්තත් මොන වගේ මතකයක් ඔබ දෙන්නාට තියෙන්නේ මේ ජයග්‍රහණය ගැන? 2003 ඒ කියන්නේ ඒකත් SSC එකේ සෙල්ලම් කරපු එක. මම නිවැරදි නම් එතකොට මම හිතන්නේ සීමා කරා ඕවර් 60ක් හරි සීමා කරා පළවෙනි කණ්ඩායම ඉතිකරන්නට පන්දු වාර 60ක් තමයි උපරිම ක්‍රීඩා කරන්න සෙල්ලම් කරන්න පුළුවන් කියලා.
එකම අවුරුද්ද මං හිතන්නේ මම හිතන්නේ ඊට පස්සේ කරේ නෑ. කරේ නෑ. මොකද මේ එතනදී මේ මොකද මුලින් කඩුල්ල නාලන්ද ගියා. ගියාන් පස්සේ මං හිතන්නේ ලොකු ලකුණු සංඛ්‍යාවක් යන්න බැරි මුලින්ම කඩුල්ල ආරක්ෂා කිරීමට ගිහලා පන්දු වාර 60 වෙනකොට මං හිතන්නේ පොඩි ලකුණු සංඛ්‍යාවක් තමයි ලබාගත්ත. ඒක මං හිතන්නේ අවාසියට හිටියා මේ කොහමරි ඒ ඕවර් 60 ගහන ගෙතනින් එහාට නැවතුණා. සමහර ඉස්කෝලේ තාම ගහනවා මම දන්න විදිහට. ඒක නැවතුණා. ඒකත් මම හිතන්නේ 83 දින්නට පස්සේ 2003 අපි අවුරුදු 20කින් දින්නේ. අපේ කාලෙත් අපි ගොඩක් වෙලාට යනකොට දන්නවා මැච් එක දිනන්න අමාරුයි. මොකද සයිට්ස් දෙකම හොඳයි. අපිට කලින් වුණත් ආනන්ද නාලන්ද ගහද්දි මාවන්ලා සංජීවලා මේ පැත්තෙන් ගහද්දි කුමාලා හඳුන්නෙට්ටිලා ධර්මසේනලා ඒකට ගහන. ඒ කාලේ නම් කම්පිටිටිව්. තව ගොඩක් කට්ටිය හිටියා ආනන්දේ ගහපු. ඊට පස්සේ වුණත් කන්නම්බිලා ගැහුවත් ශාන්තලා ගැහුවද ඒ ශාන්තලා රන්ස් ගැහුවත් මැච් එක ඩ්‍රෝ වෙලා තියෙනවා. ඒ කියන්නේ දිනන්න අමාරුයි ඒ හිටපු ටැලන්ට් එකට. ඒ 2003 ඕවර් 60 කරාට පස්සේ මේ අපි අවුරුදු දින එතන ඉඳන් ආයි ඩ්‍රෝ වෙලා තියෙන්නේ. ගිය අවුරුදු බලන්න බැරි වුණා වාසනාවන්ත කරලා ශාන්ත ගියා වෙනවට නාලන්ද අවුරුදු 69කට පස්සේ මම හිතන්නේ ජයග්‍රහණය කරා. ඒක ඉතිහාසය වෙනස් කළ තරගයක් බවට පත් වුණා අවසන් වසර. එතකොට මේ දැන් අපි දිගටම කතා කළා ජාතික ක්‍රීඩකයන් මේ 90 දශකයේ මැද භාගයේ වෙද්දී මේ කණ්ඩායම් දෙකේ සෑහෙන්න හිටියා. ඒ වගේම ජයග්‍රහණයක් වාර්තා වුණේ සෑහෙන කාලයකට පස්සේ ගිය වසරේදී නාලන්ද විද්‍යාලය පැත්තෙන්. එතකොට මේ වෙද්දි ටිකක් ජාතික කණ්ඩායමට මේ කණ්ඩායම් දෙකෙන් ක්‍රීඩකයෝ වෙනවා ටිකක් අඩු වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් අපි වැඩිපුරම කතා කරන්නේ ආනන්ද නාලන්ද කිව්ව ගමන් ජාතික කණ්ඩායමට අනිවාර්යෙන්ම වැඩිම පිරිසක් ලබා දුන්නු කණ්ඩායම් දෙක. දැන් ඔබ දෙදෙනාම හිතන්නේ මේකට මොකක් හේතු වෙන්නේ නැද්ද? මං කියවනේ දැන් මම නාලන්දයට පැමිණි ඇත්තටම ක්‍රීඩා කිරීමට. මම තව මාත් එක්ක ක්‍රීඩා කරා. ඒ කියන්නේ ශිෂ්‍යත්වයෙන් ආපු කිව ශානුක දිසානක මම තරංග ධම්මික ඒ පාසල් දැන් තෝරගන්න එනකොටත් අපි ලකුණු වලට වඩා අධ්‍යාපනයට අපි තීරණය කරේ ඒ කාලේ ක්‍රීඩාවට. එහෙම පරිසරයක් තමයි නාලන්ද ආනන්ද තිබ්බේ. ඒතකොට නාලන්ද ආනන්ද හින්න ක්‍රීඩකයොත් ඒ කියන්නේ අපි මුලින් ඉඳන් එන අයත් ක්‍රීඩාවට තමයි ප්‍රමුඛත්වය දුන්නේ. ඉතින් මම හිතන මෑත භාගයේ තියෙන මේ මොකද අනිවාර්යෙන් මේ අධ්‍යාපනයට මුල් තැන දෙන්න ඕන. ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ සෑහෙන කැප කරන්න ඕන කාලය සහ සෑම පැත්තෙම මේ සෑහෙන කැපකිරීමක් කළ යුතු ක්‍රීඩාවක්. ඉතින් මම දකිනවා මේ වෙනකොට නාලන්ද සහ ආනන්ද දෙකේම ඒ කියන්නේ පිටින් පැමිණෙන සහ ඇතුළින් අය කාලය ප්‍රශ්න හින්දා ගොඩක් කාලය මිඩංගු කරන අඩුයි ක්‍රීඩාව වෙනුවෙන්. ඒ සෑහෙන විදිහට බලපාන්නේ නැති ඒක හින්දා වෙනත් ක්‍රීඩාවලට අපි කියමුකෝ ටෙනිස් හෝ බැඩ්මින්ටන් ස්විමිං ඒ වගේ ක්‍රීඩාවලට මේක වැඩි. අනිපාර පරාසයක් යන ක්‍රිකට් වලට සෑහෙන වෙලාවක් යන හේතුව තියෙනවා. ඉතින් ඒක වෙන්න ඕනේ එක හේතුවක්. එක සැරයක් මම මතක කිව්වා වගේ 82 හරි 81 අර්ජුන එල්ල ශ්‍රී ලංකා කරන කාලේ. එතන අnder 19 ටීම් එකට ආනන්ද 5 දෙනෙක් හිටියා. මට මතක විදිහට. ඔෂදි වීරසිංහ චරිත් සේනානායක මම බ්‍රෙන්ඩන් කුරුප්පු අර්ජුන ඔය රෝහිත් පෙරහරි මම හරියට නම් ටික මතක නෑ. මං හිතන්නේ ඒ කට්ටිය හිටියද ඒ වගේ තිබ්බෙන් එන ආනන්දෙත් කාලයක් යනකොට ශාන්ත ඉස්සෙල්ලා කියපු නම් වගේ ඉතින් ඒ දෙකෙන්ම කාලෙන් කාලයට සෑහෙන දෙනෙක් ශ්‍රී ලංකා ක්‍රිකට් වලට දායද වෙලා තියෙනවා. කාලයත් එක්කම ඒ කාලේ තිබ්බ උද්‍යෝගයයි ඒකයි මේකයි දැන් ඉස්කෝලේට ඉගෙනීමයි බාහිර වැඩවලට මේ වෙන එකයි බැලුවම ක්‍රිකට් ආනන්ද සෑහෙන දුරට මට්ටම පහළ බෑලා තියෙනවා. හැබැයි මම හිතන්නේ ප්‍රේක්ෂකයන්ගේ උද්‍යෝගය කිසිම අඩුවක් තියෙනවා කියලා. ඔව් මේක සංග්‍රහය. අද දින දැනටම පේනවා සෑහෙන ක්‍රීඩා ලෝලින් සංඛ්‍යා පැමිණලා තියෙනවා. ඉතින් මම හිතන්නේ ක්‍රීඩා ලෝලින්ගේ මේ සහභාගීතාවම තියෙනවා. ක්‍රීඩකයන්ගේ කැපවීම තමයි සහ පැමිණීම තමයි මම හිතන්නේ නාලන්දාන දෙකටම අඩු වෙලා තියෙනවා. සංග්‍රාමයක් කියන කවදාවත් වෙනස් වෙන්නේ නැති නිසා. ඉතින් සුලෝහිත සංග්‍රාමය 93 වෙනි වරට අද දිනේදී ආරම්භ වීමට නියමිතයි. ඉතින් පෙර වසරේ තරඟ සාරාංශය පොඩ්ඩක් නරඹන්නයි සූදානම් වෙන්නේ. අපි බලමු සාරාංශයේදී මොනවද දකින්න පුළුවන් කියලා. විශේෂයෙන්ම 92 වෙනි සුලෝහිත සංග්‍රාමය මේ තරඟයේදී නාලන්ද විද්‍යාලය ප්‍රථමයෙන් පන්දුවට පහර දුන්න ලකුණු 289යි කඩලු 9යි. චානු ලතුකොරල් ලකුණු 88ක් වාර්තා කළා. ආනන්ද විද්‍යාලයේ ලකුණු 139කට සියලු දෙනාම දැවී ගියා. ඉන්පස්සේ ඉරුත් ගිම්ෂාන් මේ ඉනිමේදී ලකුණු 70ක් නොදැවී වාර්තා කළා. ඔහු මේ වසරේදී ක්‍රීඩා කරන්න නියමිතයි මේ තරගයට. ඒ වගේම ආනන්ද විද්‍යාලයේ දෙවැනි ඉනිමට 180යි. ඔවුන්ට නැවත වරක් පන්දුවට පහර දෙන්න සිදු වුණා. ඉන්පස්සේ නාලන්ද විද්‍යාලයේ ලකුණු 31යි එක් කඩුල්ලයි.
තරගය ජයග්‍රහණය කළා කඩලු 9කින්. මේ තරගය ගැන අපි කතා කළා මින් පෙරත් මේ ඔවුන්ගේ මතකයන් ඒ වගේම ජයග්‍රහණය කළපු අවුරුදු ගාන කොච්චරද කියලා. ශාන්ත ඔබට කියන දෙයක් තියෙනවද මේකද? වසර 69කට පස්සේ අපි නාලන්දා ජයග්‍රහණය කරා. ඉතාලම සතුටුයි මොකද මේ එක මං හිතන්නේ ප්‍රේක්ෂකයන්ට එදා අර කොවිඩ් ප්‍රශ්නේ හින්දා බලන්න හම්බුනේ මට වාසනාවට යන්න හම්බුණා ඉන්විටේෂන් එකක් හම්බුණා. ඉතින් මේ පේනවා ඇතිනේ එදා ආපු කට්ටිය බොහොම සතුටින් ඒක ජයග්‍රහණය වින්දරා ගත්තා. නමුත් මම කැමති වුණා එදා අපේ තවත් ආනන්දනාල දෙගොල්ලොම එදා ඇවිල්ලා හිටියන නාලන්දියන් තව වැඩිපුර හිටියා නම් ඒගොල්ලන්ට සන්තෝෂ භුක්ති විඳින තිබ්බා. මම හිතන්නේ කාලයක් බලාගෙන හිටපු නාලන්දාව සෑහෙන කාලයක් බලාගෙන හිටපු ජයග්‍රහණයක්. මොකද වසර 69ක් කියන්නේ එසේ මෙසේ කාලයක් නෙමෙයි. අපේත් වගේ දෙගුණයක්. ඉතින් මේ ඒ ජයග්‍රහණ භුක්ති විඳින්න ලැබුණා නාලන්දයේ ක්‍රෂේ මාත් හරියට සතුටු වෙනවා. ඔව් අවසන් වරට නාලන්දා විද්‍යාලයේ WW සිල්වාගේ නායකත්වයෙන් 50 දශකයේ තම ජයග්‍රහණයක් වාර්තා කළේ. ඉන්පස්සේ ගිය වසරේදී නැවත ජයග්‍රහණයක් වාර්තා කළා. ඉතින් තවත් විශේෂ දෙයක් කතාවට ලක් වුණා මෙතනදී කොවිඩ් වසංගතය නිසා ප්‍රේක්ෂකයන්ට තරගය සීමා වෙලා තිබුණා වසර දෙකක්ම. ඉතින් මේ වසරේ ප්‍රේක්ෂකයන් එක්ක මේ ක්‍රීඩකයන්ට ක්‍රීඩා කරන්න අවස්ථාව ලැබෙනවා. රුක්ෂාන් මොකද හිතන්නේ මේ ප්‍රේක්ෂක මේ පීඩනය වුන් කොහොමද දරාගනීද? මේ ක්‍රීඩකයන් කොහොමද ඒකට මුහුණ දිය යුත්තේ? ඔව් මම දන්න තරමින් ඉස්කෝලේ දෙකම කියන්න මම හරියටම දන්නේ ආනන්දෙත් 2020 අන්තිමට ගහපු මැච් එක ගහපු කවුරුත් නෑ මං හිතන්නේ. ඉතින් ඒකට මීට පෙර ඒක අත්විඳලා නෑ බිග් මැච් එකක් ගහන එක. නාලන්දෙත් ගොඩක් කට්ටියට එහෙම වෙන්නේ නැති. හැබැයි මම හිතනවා ඒක එච්චර ඔලුවට ගන්න දෙයක් නෙමෙයි. මොකද සින්දු ඇහෙනවා, ප්‍රේක්ෂකයෝ ඉන්නවා, හැමෝම සපෝට් කරනවා. ලකුණු 4-2ක් ගැව්වහම ඒක වෙනම දෙයක්. ඒ ඇට්මොස්ෆියර් එක ගැන ඉතින් කියලා නිම කරන්න බෑ. හැම ඉස්කෝලේකම තියෙනවා. ආනන්ද නාලන්දේ රොයල් තෝමින් එක හැම එකෙම තියෙනවා. ළමයි ගිහිල්ලා පර්ෆෝම් කරා. ඉතින් ඕනට වඩා ප්‍රෙෂර් එකක් දාගන්න දෙයක් නෑ. ඒ කට්ටියට සෙල්ලම් කරන කට්ටියට ක්‍රිකට් මැච් එකක් කියලා තව ඔඩිනරි මැච් එකක් කියලා සෙල්ලම් කරන්න තියෙන්නේ. ඔව් වටේ කෑ ගහන එක තියෙනවා. ඒක හොඳට දෙපැත්තම හොඳට ගණී කියලා හිතනවා. මොකද ප්‍රේක්ෂකයෝත් ඉන්නේ සෑහෙන කාලයකට පස්සේ එන්න බිග් මැච් එකට. ඉතින් මම දන්න තරමින් ගොඩාක් සෙනගක් පිරිසක් මේ සැරේ බිග් මැච් එකටත් එනවා. හොඳට යයි කියලා හිතනවා. ඔය අර පීඩනය ධනාත්මක විදියට ගත්තොත් අනිවාර්යයෙන් තමන්ගේ දස්කම් ඉස්සරහට දාගන්න පුළුවන් වෙනවා. මේ ශාන්ත ඔබට විශේෂ දෙයක් මම හිතන්නේ ඔබ සජීව ලෙසින් විකාශය වෙච්ච තරගයක විශාල ඉනිමක් ක්‍රීඩා කරපු පිතිකරුවෙක්. ඉතින් කොහොමද මේ පීඩනය තමන්ගේ පැත්තට ධනාත්මකව හරවගන්නේ මේ වගේ අවස්ථාවක? ඇත්තටම මේකත් තවත් එක් තරගයක් විතර කියලා හිතුවනම් හරි. මොකද මම හිතන්නේ කණ්ඩායම් දෙකම අවසාන භාගය අවසාන තරඟ හොඳින් ක්‍රීඩා කරලා තියෙනවා. මේ ඉතින් ඒ පොසිටිව් තින්කින් ඒ ධනාත්මක දේවල් අරගෙන මේ තරඟයටත් ගියා නම් සහ ක්‍රීඩාව එතන එන්ජොයි කරා නම් මොකද මේ අවසාන මහා තරඟ කියලා ගන්නත් එතන එන්ජොයි කරා නම් මැද ඉතින් මම හිතන්නේ ක්‍රීඩකයන්ට එච්චර අපහසුතාවයක් එන්නේ නැහැ. මේකයි තත්ත්වය අනුග්‍රහකයන් ගැනත් මතක් කළ යුතුයි. ඩයලොග් ප්‍රධාන අනුග්‍රහකත්වයෙනුත් ඒ වගේම සප්පත් බැංකුවත් තවත් ආයතන කිහිපයක් අනුග්‍රහකයන් වශයෙන් සුලෝහිත සංග්‍රාමයට මේවර දායකත්වය දක්වනවා. ඉතින් ගොඩක් දේවල් තියෙනවා තවත් කතා කරන්න. අපි ගමු පුංචි විරාමයක්. නැවතත් එනවා SSC ක්‍රීඩා පිටියට. ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. Colombo 3-in-1 face wash, face cream, 3-in-1 fixer, sharpen. Remarkatomy, Fantamai. Heels Crest Naimeris sausages, the bite that bites back. රාජකීය සාන්ත තෝමස් ක්‍රිකට් ගැටුම කියන්නේ ලෝකයේ පරණම මහා ක්‍රිකට් ගැටුම බිග් මැච් එක. ඉතින් මට අවස්ථාව හම්බුණා අවස්ථා කිහිපයකදී මේ තරඟාවලිය නරඹන්න. මේක මට ලොකු මතකයක් 2000 අවුරුද්දේ. එතකොට මම 7 වසරේ. අපි එතකොට බොයිස් ටෙන්ට් එකේ තමයි මැච් එක බලන්නේ. ඉතින් යුනිෆෝම් එක ඇඳගෙන අපිට වැඩි නටන්න කරන්න බෑ. බොයිස් ටෙන්ට් එකට වෙලා මැච් එක බලන්න ඕනේ. ඉතින් මැච් එක බල බල ඉන්නකොට ලන්ච් ඉන්ටර්වල් එකේදී අපිට අවස්ථාවක් හම්බ වෙනවා ග්‍රවුන්ඩ් එකට බහින්න.
එතකොට බොයිස් නෙට් එකේ තියෙන චූටි ගේට් එකක්. ඕක ඇරුණාම අපි ග්‍රවුන්ඩ් එකට යනවා. ඉතින් 11යි සාමාන්‍යයෙන් 12 වගේ වෙනකොට අපිට ඉවසිල්ලක් නැහැ මෙතනින් ඇතුළට පැන ගන්න ග්‍රවුන්ඩ් එකට. ඉතින් ගේට්ටුව ඇරනකන් තමයි අපි ඉන්නේ. ඉතින් අතන පොර කනවා අපි ගේට්ටුව ළඟ. එතකොට සෙන්ට් තෝමස් එකේ අයිය කෙනෙක් ඇවිල්ලා හිටියා ශිෂ්‍ය නායකයෙක් ප්‍රිෆෙක්ට් කෙනෙක්. එයා ඇවිල්ලා මේ අපිට කිව්වා දැන් අපි පොර කන හින්දා ඇවිල්ලා කිව්වා එයා ගේට්ටුව අරින්න නම් අපි පස්සට වෙන්න ඕනේ. ඉතින් එයා අපිට ඇවිල්ලා කිව්වා මල්ලි ගෙට් බෑක් කියලා. ඉතින් කාර්රුත් එක එච්චර ගණන් ගත්තේ නැහැ. පොඩි ළමයි අපි. ඉතින් අපි දිගටම රණ්ඩු වෙනවා. ආයෙත් කිව්වා මල්ලි ගෙට් බෑක් කියලා. කවුරුත් ඇහුවේ නැහැ. ඊළඟ සැරේ හොඳ වචනයක් කියලා කිව්වා ගෙට් බෑක් කියලා. ඊට පස්සේ ඔක්කොම ලස්සනට අයින් වුණා. ගේට්ටුව ඇරුණා. අපි ග්‍රවුන්ඩ් එකට ගියා. අපි විනෝද වුණා. ඕක තමයි මට තියෙන හොඳම මතකය 2000 අවුරුද්දේ. මට අවුරුදු 10ක් 11ක් වගේ වයසේ. ඇංක නිව්ඩෙල් යෝගට් යෝගට් එකක් විතරක්ම නෙමෙයි Manicure hot and spicy, cheering skirt dekada navy, sadde devi. Kappe ate, match එක fun කරලම දාවි. Sara devi. Hot and spicy cheer එකට ප්‍රීම කොත්තුමි fun තමයි. Wash and face cream 3-in-1 Fixaker. Protect your child's education even in your absence. School Fee Protector from Sri Lanka Insurance makes sure your child's education continues uninterrupted by paying their school fees in case of an untimely demise or total permanent disability of the parent. Go ahead, ensure your child gets the future they deserve with School Fee Protector from Sri Lanka Insurance. Sri Lanka Insurance, like a father, like a mother. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට් යෝගට් එකක් විතරක්ම නෙවෙයි DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක් ඇංක නිව්ඩෙල් යෝගට් Heels Crest Naimeris sausages, the bite that bites back. ඇංක නිව්ඩෙල් යෝගට් යෝගට් එකක් විතරක්ම නෙමෙයි Wash and face cream 3-in-1 Fixaker. These days, everyone's into stock. No, not that kind of stock. Nope, that's livestock. Not this kind of stock either. I'm talking about stock that's exciting, exhilarating, regulated, and so easy to manage. Buy and sell stocks with convenience using Genie. Genie, log on to life. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට් යෝගට් එකක් විතරක්ම නෙවෙයි DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහ හොඳයි නැවතත් ඔබ පිළිගන්නේ SSC ක්‍රීඩාංගණයට 93 වැනි සුලෝහිත සංග්‍රාමය ආරම්භීමට පෙර අප පෙර දැක්මක් හැටියට කතා කරන අපේ වැඩසටහනට ආදි ක්‍රිකට් ක්‍රීඩකයන් දෙදෙනෙක් ඔබ පෙර වැඩසටහන නරඹුවා නම් දකින්නට ඇති. අපත් එක්ක ඉන්නවා රුක්ෂාන් ගුණසේකර, ඒ වගේම ශාන්ත කලවිටිගොඩ නාලන්දා විද්‍යාලයේ ආදි සිසුවා, ඒ වගේම ජාතික ක්‍රීඩකයා, ඒ වගේම ආනන්ද විද්‍යාලයේ වෙනුවෙන් රුක්ෂාන් ගුණසේකර. තවත් විශේෂ දේවල් කීපයක් තිබෙනවා කතා කරන්න. මේ තරගාවලිය ක්‍රියාත්මක වෙන්නේ ආචාර්ය එන්.එම්. පෙරේරා අනුස්මරණ කුසලානය වෙනුවෙන්. ඔහු ගැන කිව්වොත් ඔහු ශ්‍රී ලංකාවේ ප්‍රථම විපක්ෂ නායකවරයා, ඒ වගේම ක්‍රිකට් ක්‍රීඩකෙක් ආනන්ද විද්‍යාලය වෙනුවෙන්. ඒ වගේම
ඔහු ක්‍රිකට් පාලක මණ්ඩලයේ සභාපතිත්වයක් දරපු කෙනෙක් 1970 දශකයේදී. ඉතින් එකත් මතක් කරගෙන අපි යමු නැවතත් මේ සංස්කෘතිය ගැන කතා කරන්න. ක්‍රිකට් සංස්කෘතිය ඊටාම රිච් නැත්නම් පොහොසත් ක්‍රිකට් සංස්කෘතියක් තිබෙන පාසල් දෙකක් නිසා ඒ කාලෙත් මේ කාලෙත් අතර සංස්කෘතින් අතර වෙනස. රුක්ෂාන් ඔබටත් ශාන්තටත් මම ප්‍රශ්න යොමු කළොත් එක සැරේම. ඔව් ශාන්ත මට වඩා හොඳට කියයි. අපේ කාලේ ගොඩක් වෙලාවට මැච් එක බලන්න එන්න ඕනේ. ඒ කියන්නේ බිග් මැච් එක අපේ කාලටත් කලින් ඉඳන් බිග් මැච් එක බලන්න එන්න ඕනේ. නරඹන්න ඕනේ. ඒක ඇට්මොස්ෆියර් එක ඒ දේ දැනගන්න. අද කාලේ ගත්තාම ගොඩක් වෙලාවට ටීවී වල ලයිව් දෙනවා. ඒකයි මේකයි. එතකොට මිනිස්සෙට එන්න හරි හිතෙනවා. ඉතින් අනික ගොඩක් ඕල් බොයිස් ලගෙන් ස්පෙක්ටේටර්ස් ලගෙන් මේ පැත්තේ තියෙන දේවලු සෑහෙන දියුණු වෙලා තියෙනවා. අපි කාලයක් තිස්සේ ගහපු ක්‍රිකට් ක්‍රීඩාංගණත් වෙනස් වෙලා තියෙනවා. ඒකට හේතුවත් වෙන්න පුළුවන්. ඉස්ලාම් මම හිතන්නේ සරවණ මුත්තුවේගේ කාලයක් ගැව්වා. ඊළඟට කෙත්තාරාමේ සෙල්ලම් කරා. දැන් SSC එකේ සෙල්ලම් කරනවා. දැන් ගොඩක් කට්ටියගේ බිග් මැච් නිජ බිම වෙලා තියෙන SSC. ඉතින් එතකොට ඒකට අනුගත වෙලා ඒ දේ කරගෙන යනවා. පාසල් දෙකේම ආනන්දේ නාලන්දේ ඕල් බොයිස්ලා එකතු වෙලා කරනවා. සංස්කෘතිමය වශයෙන් ඉතින් ඒක එන්න ඒ කට්ටිය ඒක දියුණු කරනවා. ඉතින් ප්ලේයර්ස්ලාටත් නරඹන්නන්ටත් ඒ දේ දකින්නකොට තවත් ගිහලා නරඹිය යුතුයි කියන හැඟීම තියෙනවා. අනික අර බිග් මැච් ෆීවර් එක අපේ කාලේ වැඩි වෙන්න පුළුවන්. ඔය ගොඩක් දේවල් ඒ දවස්වල තිබ්බ දේවල්. ට්‍රක් යන ඒවා මේවා ඒ දවස්වල තිබ්බා. දැන් සමහරවිට අඩු වෙන්න පුළුවන්. ඒ වුණාට අර ගෙදරට දැනෙනවා ටීවී එකකින් මේ පණිවිඩය අරන් යන හින්දා. ඒකත් හොඳ දෙයක්. ඒතර ගොඩක් කට්ටිය මැචස් වලට එන්න ආස වෙනවා ඒක. ශාන්ත ඔබේ පැත්තට දැන් සමහරට අපේ කාලට වඩා දැන් මම හිතන්නේ 88 කණ්ඩායම 89 90 වෙනමත් ඕගනයිස් කරනවා. එතකොට එතනත් තව එකතු වීමේ සම්භාවිතය වැඩි වෙනවා සහ පරණ කට්ටිය ඒ ගෲප් වශයෙන්ුත් එකතු වෙනවා. හැබැයි මේ විශේෂත්වය මොනව වෙනස් වුණත් ඔය ගෲප් හැදුවත් ආනන්ද නලන්ද එකට ඉන්නවා. සමහර විට සමහර ගෲප්ස් හැදුවට ආනන්ද නලන්ද ඔක්කොම ඉන්නෙත් එකම ටෙන්ට් එකේ. අපි විශේෂ වෙනස් කරාට අපි 92 කණ්ඩායම 96 හෝ කිව්වට දෙගොල්ලොගෙම සුවදත්වයේ කිසි වෙනසක් වෙලා නැහැ. හැබැයි දැන් අලුත් තාක්ෂණයත් එක්ක අපි හිතමුකෝ පිටරට ඉන්න කෙනෙකුට හෝ සමහර විදියට එන්න බැරි කෙනෙකුට තරඟය නරඹන්න අවස්ථාව තියෙනවා. මම හිතන්නේ ඒකත් හොඳ ලක්ෂණයක්. ඔව් ඉතින් මේ වගේ දේවල් මහා ක්‍රිකට් තරඟවල සංස්කෘතියේ තිබෙන දේවල්. ඉතින් ඔහු කිව්වත් වගේ සහෝදරත්වය, ඒ වගේම මේ සැනකෙලි සිරිය නැරඹීමට අවස්ථාව ලැබීම, ඒ වගේම මෑතකදී එක්ුණු අංගයක් හැටියට the papare.com සජීව විකාශයන් ඔබට මේ තරගාවලිය තවත් නැවුම් අත්දැකීමක්, අලුත් අත්දැකීමක් බවට පත් කර තිබෙනවා. ඉතින් ආනන්ද නාලන්ද සුලෝහිත සංග්‍රාමයේ 93 වැනි තරගයට පෙර අපි බලමු ඔවුන් මෙතෙක් මේ තරඟ වාරයේදී කොහොමද දස්කම් දක්වලා තිබෙන්නේ කියලා. මම සමස්ත ප්‍රතිඵල ඔබට කියන්නම්. තරග 15යි ආනන්ද විද්‍යාලය, ඒ වගේම සම්පූර්ණ ජයග්‍රහණ 3ක් වාර්තා කොට තිබෙනවා. ප්‍රථම ඉනිමේ ජයග්‍රහණ 2ක්, ප්‍රථම ඉනිමේ පරාජයන් 4ක්, ඒ වගේම පරාජයන් සම්පූර්ණ පරාජයන් 4කුත් ඔවුන් වාර්තා කරලා තිබෙනවා. තීරණයකින් තොරව තරඟ දෙකක් අවසන් වෙලා තිබෙනවා. විශේෂයෙන්ම මෙහිදී සඳහන් කළ යුත්තේ තරග ජයග්‍රහණය කළ ආකාරය ඔවුන් සාන්ත ජෝසප් වාස් විද්‍යාලයට එරෙහිව මේ තරග වාරයේ තරගාවලියේ තරගයක් ජයග්‍රහණය කළා සම්පූර්ණ වශයෙන්. ඒ වගේම සහිර විද්‍යාලයට එරෙහිව කඩලු 4කින් ජයග්‍රහණය කළා. ඒ වගේම තවත් වැදගත්ම දේ තමයි මේ තරගයට පෙර ඔවුන් අවසන් වශයෙන් සහභාගී වුණු ධර්මරාජයට එරෙහිව තරගය ඔවුන් කඩලු 9කින් ජයග්‍රහණය කරන්න සමත් වුණා. ඉතින් ඊටාම හොඳ නැග්මක්, හොඳ පීක්වීමක්, නැත්නම් හොඳ රිද්මයක් ඔවුන් ගොඩනගාගෙන තිබෙනවා මේ තරගයට ආසන්න වෙද්දී. ඒ ඊටාම වැදගත්. මේ ගැන අදහසක් කිව්වොත් රුක්ෂාන් කණ්ඩායමේ සමස්ත ප්‍රතිඵල ගැන. ඔව් සමස්ත ප්‍රතිඵලය ගත්තාම එච්චර සෑහීමකටපත් වෙන්න බෑ. ඒ වුණාට මම හිතන්නේ ටූර්නමන්ට් මැචස් හොඳට කරලා තියෙනවා. ඒකෙන් දෙකක් දිනලා තියෙනවා. ඊට පස්සේ ට්‍රැඩිෂනල් මැචස් කීපයක් පෙරදිලා තියෙනවා. හැබැයි බිග් මැච් එකට කලින් මැච් එක දිනන එක මම හිතන්නේ ඒක මොරල් බූස්ටිං එකක් වෙන්න ඕනේ. මම හිතන්නේ නාලන්දෙත් ඒ වගේම මේ මැච් එක දිනලා තියෙනවා. ඉතින් බිග් මැච් එක 아무තුම දෙයක්. ඒක 2 day මැච් එකක්. ඒක ගොඩක් වෙලාවට වෙලා තියෙන ජය පරාජයෙන් තොරව ඉවර වෙන එකක්. ඉතින් හොඳට කරන්න ඕනේ අයිද එක සයිඩ් එකක් වීක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් අනිත් සයිඩ් එක ඕනට වඩා ස්ට්‍රෝං වෙන්න ඕනේ. ගොඩක් වෙලාවට දිනන්න. ඉතින්
හිතනවා ආනන්දය හොඳට කරයි කියලා. අන්තිම මැච් එක අරගෙන ඒ කට්ටිය ඒක දිනලා තියෙන හින්දා ඒ මොරල් බූස්ටිං එකත් එක්ක හොඳට කරන්න හම්බ වෙයි කියලා හිතනවා. සමස්තයක් ගත්තාම මැචස් කීපයක් පෙරදිලා තියෙනවා. හැබැයි ටූර්නමන්ට් මැචස් ටික දිනලා තියෙනවා. ඔව් ඒ වගේම අපි කතා කරමු නාලන්දා විද්‍යාලයේ මේ තරග වාරයේ මෙතෙක් පාලා තිබෙන දස්කම් තරග 15ක් වුණුත් සහභාගී වෙලා තිබෙනවා. ඒ වගේම පූර්ණ ජයග්‍රහණ 2ක් වාර්තා කරන්න සමත් වුණා. ඊට පස්සේ ප්‍රථම ඉනිමේ ජයග්‍රහණ 3ක් වාර්තා කරන්න සමත් වුණා. ප්‍රථම ඉනිමේ පරාජයන් 8ක් වාර්තා වෙලා තිබෙනවා. ඒ වගේම ජය පරාජයෙන් තොරව තරග 2ක් අවසන් වෙලා තිබෙනවා. ඔවුන් වෙල්ස් කුමර විද්‍යාලයට එරෙහිව ප්‍රථම ඉනිමේ පරාජයක් ලැබුවා. ඉසිපතනයට එරෙහිව ධර්මාශෝක විද්‍යාලයට එරෙහිව ප්‍රථම ඉනිමේ පරාජයක් ලබා තිබෙනවා. ඊට පස්සේ ඔවුන් ප්‍රථම ඉනිමේ පරාජයන් ලැබුවා රිච්මන්ඩ් මහින්ද විද්‍යාලවලට එරෙහිව රාජකීය විද්‍යාලයට එරෙහිව ප්‍රථම ඉනිමේ ජයග්‍රහණයක්. තර්ස්ටන් සාන්ත ජෝසප් සහ වෙස්ලි විද්‍යාලවලට එරෙහිව ප්‍රථම ඉනිමේ පරාජයන්. ඉන් පස්සේ ඔවුන් ධර්මරාජ විද්‍යාලයට එරෙහිව කඩුළු 10කින් ජයග්‍රහණය කරන්න සමත් වුණා. අවසන් වරට ධර්මපාල විද්‍යාලයට එරෙහිව ජයග්‍රහණය කළා. ඉනිමකින් සහ ලකුණු 83කින් මහා ක්‍රිකට් තරගයට පෙර එය ඊටාම වැදගත් ලකුණු දත්තයක්. ඉතින් අපි ශාන්තගෙන් අහමු ඔවුන්ගේ සූදානම මේ තරග වාරය තුළ මේ ජයග්‍රහණ පරාජයනුත් එක්ක කොහොම සූදානමක් ඇද්ද මේ මහා ක්‍රිකට් තරගයට එද්දී? ඔව් අවසාන මහා තරග ජයග්‍රහණය කරපු කණ්ඩායමක්. මොකද ඒකත් එක්ක තමයි එන්නේ. ඉතින් ඒකේ මම හිතන්නේ තව පොසිටිව් පැත්තක් තමයි අන්තිම තරගය අපි නාලන්දා ජයග්‍රහණය කරලා තියෙනවා. ඉතින් මට හිතෙනවා නාලන්දාව හොඳ සම්බර කණ්ඩායමක් තියෙන හින්දා හොඳ පුහුණුවීම යටතේ මම දැක්කා මුල් තරඟ ටික ටූර්නමන්ට් තරඟ ටික යම්කිසි පසුබෑමක් තිබ්බත් අවසාන භාගයේ ඉතා හොඳින් දක්ෂණ දක්වලා තියෙනවා නාලන්දා කණ්ඩායම. මම අපි හිතනවා මේ තරඟයට ආනන්දේ වගේම නාලන්දෙත් හොඳ සූදානම්කින් සිටිනවා කියලා. හොඳයි. ඉතින් ඔක තමයි තත්ත්වය. කණ්ඩායම් දෙකම අවසානයේ සහභාගී වුණු තරගයේ ජයග්‍රහණය කරලා තිබෙන්නේ. ඉතින් මේ පැත්තෙන් හොඳ රිද්මයක් ඉන්නවා කියන්න පුළුවන්. අපි බලමු මේ කණ්ඩායම් දෙකේ ක්‍රීඩකයන් මොන වගේද කියලා. මුලින්ම බලා ගන්නට සූදානම් වෙනවා ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. මේ කණ්ඩායමේ ඉන්නවා නෙත්ම සමරවීර නායකයා, ඒ වගේම ඉරුත් ගිම්ෂාන් ඉතාම හොඳ පිතිකරුවෙක්. ඔහු උපනායකයා වශයෙන් ඉසුරු වීරසූරිය, අයි ශෂිමාල්, විලාශ් කරුණාරත්න, විදුන විජය බණ්ඩාර, යහාන් ගුණසිංහ, අශිංෂ නයිනායක, කවීෂ මෙන්ඩිස්, පුලිඳු කිරියැල්ල, කිත්ම විදානපතිරණ, මලීෂ පෙරේරා, කාංචන ඩි ලිවේරා, රුවිෂාන් පෙරේරා, දියනද අතලගේ, කෙනුල් ඩි සොයිසා. ප්‍රධාන පුහුණුකරු වශයෙන් ජනුදික ශ්‍රියාපාල, ඒ වගේම සංජය දේවපුර සහාය පුහුණුකරු වශයෙන් ඔවුන් වෙනුවෙන් සහාය දක්වමින් තිබෙනවා. ඒ වගේම අපි බලමු නාලන්දා විද්‍යාලයේ කණ්ඩායම මොන වගේද කියලා. නාලන්දා විද්‍යාලයේ පැත්තෙන් චනුල් අතුකොරල නායකයා, ඒ වගේම සජිත විතානගේ උපනායකයා වශයෙන් එරංග ජයකොඩි, මිනෝද් කල්දේරා, කුෂ්මිත සිල්වා, යසිරු සමරකෝන්, රුසිරු විලෝචන, ජනුල ඉන්දුසර, සදෙව් සමරසිංහ, සෙනේෂ් විජේසිංහ, ආකේෂ් මනෝරත්න, තිසර දෙව්දුනු, සිත්මින සේරසිංහ, රිසත් ජයරත්න, ඔසන්ද පමුදිත, තිමත් හේරත්, ඒ වගේම ප්‍රධාන පුහුණුකරු වශයෙන් මාලිංග සුරප්පුලිගේ, ඒ වගේම සහාය පුහුණුකරු වශයෙන් රුවන් දිසානායක නාලන්දා විද්‍යාලයට සහාය ලබා දෙනවා. මේ තමයි කණ්ඩායම් දෙකේ ක්‍රීඩකයන්. අපි බලමු ආනන්ද විද්‍යාලය වෙනුවෙන් වැඩිපුරම දස්කම් දක්වපු පිතිකරුවන් කවුද කියලා. ඒ ගැන කතා කරන්න සූදානම් රුක්ෂාන් එක්ක. රුක්ෂාන්, මේ වසරේ ඔබේ කණ්ඩායමේ ප්‍රබලතම පිතිකරුවන් තිදෙනා ගැන කතා කළොත් විදුන විජය බණ්ඩාර, ඒ වගේම ඉරුත් ගිම්ෂාන්, අනික් පැත්තෙන් කිත්ම විදානපතිරණ. ඔව් කිත්ම මම හිතන්නේ මැද පෙළ පිතිකරුවෙක්. අවුරුදු තාම 14යි. ඉතින් ඔහුට දිවි ගමනක් යන්න තියෙනවා. ඒක ආනන්දට ඇත්තට සුබදායි දෙයක්. ඉස්සරහට ඊළඟ අවුරුදු ටිකට ඔහුට අනිත් කට්ටිය සෙල්ලම් කරගන්න පුළුවන් නම් කවදා හරි ඔහු දැන්ටම ලකුණු 400 ගාණක් ක්‍රීඩා කරලා තියෙනවා. ඉතින් ඉස්සරහට ලකුණු 1000 හරි සෙල්ලම් කරයි කියලා හිතනවා. ඉරුත් ගිම්ෂාන් මම හිතන්නේ ගිය සැරේ ආනන්ද නාලන්ද මැච් එකෙත් ලකුණු 50ට වැඩිය සෙල්ලම් කරපු දැන් වයිස් කැප්ටන් වෙලා තියෙනවා. ඉතින් ඔහුගෙනුත් විදුන ඕපන විදුනගෙනුත් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් බිග් මැච් එකේ හොඳට සෙල්ලම් කරයි කියන එක තමයි. ඕවරෝල් ඒ තුන්දෙනා තමයි බැටිං වල රන්ස් ස්කෝර් කරලා තියෙන්නේ. මේ මැච් එකෙත් හොඳට කරයි කියලා ප්‍රාර්ථනා කරනවා. ඒක හොඳට කරන්න කියලා. ඔව්, ඒ තමයි ආනන්ද විද්‍යාලයේ මෙතෙක් දස්කම් දක්වලා ඉන්නේ ඉහළින්ම ඉන්න පිතිකරුවන් තිදෙනා. නාලන්ද විද්‍යාලයේත් ඉන්නවා පිතිකරුවන් තිදෙනෙක්. ඔවුන්ගේ කණ්ඩායම වෙනුවෙන් දස්කම් දක්වමින් නම් වශයෙන් කිව්වොත් රුසිරු විලෝචන, සදෙව් සේරසිංහ, ඒ වගේම යසිරු සමරකෝන්, අනෙක් පැත්තෙන් එරංග ජයකොඩි. අපි ශාන්තගෙන් අහමු
ඔහුගේ කණ්ඩායම වෙනුවෙන් දස්කම් දක්වන මේ පිතිකරුවන් තිදෙනා ගැන මොනවද කියන්න තියෙන්නේ කියලා. විශේෂයෙන්ම රුසිරු ගැන කියන්න ඕන. මම හිතන්නේ මේ වාරේ වැඩිම ලකුණු ලාභියා හිතන්නේ මුලින්ම ලකුණු 1000 සහ එකම 1000 මම හිතන්නේ මේ වසරේ ලබාගත්තේ රුසිරු. ඔව් මම හිතන්නේ ශතක දෙකක් මේ වෙනකොට ලබාගෙන තියෙනවා. මම සුබ පතනවා අවසාන මහ තරඟයේ ශතකයක් ලබා ගන්න. ඒ මම හිතන්නේ ඉදිරි පෙළ ක්‍රීඩකයින් ඔක්කොම සදිව් ජසීරු එරංග ඔක්කොම ලකුණු 500ට වඩා ලබාගෙන තියෙනවා. ඒ ඉතාම හොඳයි. කණ්ඩායම ඉදිරි පෙළ ලකුණු ලබා ගන්නවා කියන යම්කිසි මොමන්ටම් එකක් තියෙනවා. ජයග්‍රහණය කිරීමේ හැකියාවක් තියෙනවා. මේ පිතිකරා මේ විදිහට ඉදිරි පෙළ ලකුණු ලබා ගත්තොත් හොඳ තරගයක් සහ හොඳ සුබදායීදියා නාලන්දයට බලා ගන්න පුළුවන්. ඔව් ප්‍රේක්ෂකයන්ට ඉතාම වැදගත් පිතිකරුවන් ලකුණු අතරට එම. නමුත් තරගයේ ජයග්‍රහණය කරන්නට නම් පන්දු යවන්නන්ගේ සහභාගීත්වය ඉතාම වැදගත්. විශේෂයෙන්ම SSC පිටියේ. ඉතින් අපි බලමු ආනන්ද විද්‍යාලය වෙනුවෙන් දස්කම් දක්වලා තිබෙන පන්දු යවන්නන් කවුද කියලා. කිත්ම විධාන පතිරණ අශින්ස නයිනායක, අයේෂ් ශෂිමාල්, ඉසුරු අයේෂ් කණ්ඩායම වෙනුවෙන් ඉහළ දස්කම් අතර ඉන්නවා. රුක්ෂාන් ඔබ මොකද හිතන්නේ මේ පන්දු යවන්නන් ගැන? ඔව් කිත්ම ඔෆ් ස්පිනර්, රයිට් ආම් ඔෆ් ස්පිනර් කෙනෙක්. ඔහු වැඩිම විකට්ස් අරන් තියෙනවා. විකට්ස් 40 ගාණක්. අනිත් තුන් දෙනාම ලෙෆ්ට් ආම් ලෙග් ස්පිනර්ස්ලා. ඉතින් ස්පින් එක ආනන්දයට උපකාරී වෙලා තියෙනවා. SSC විකට් එක කොයි වගේ වෙයිද දන්නේ නැහැ. හැබැයි ඉතින් දෙවනි දවසේ වෙනකොට උමත් ස්පින් එකෙන් ගොඩක් දේවල් වෙන්න තියෙනවා. ඉතින් මේ බෝලර්ස්ලා හතර දෙනාම හොඳට perform කරලා තියෙනවා. ඒ වගේ විකට්ස් ගන්නවා කියන්නේ කීප දෙනෙක්. ඒ කියන්නේ ආනන්දට ඔප්ෂන්ස් තියෙනවා කියන එක. performance වලට ඒක ගොඩක් බලපානවා. එක බෝලර් කෙනෙක් දෙන්නෙක් හොඳට කරලා අනිත් බෝලර්ස්ලා average හරි හොඳට කරන්නේ නැත්නම් එක්කෙනෙක් ඉන්ජර්ඩ් වුණොත් හරි ඒක ඉෂුව එකක් වෙනවා. බට් බෝලර්ස්ලා ඕල් රවුන්ඩර්ස්ලා හරි හොඳ බෝලර්ස්ලා කීප දෙනෙක් ඉන්නවනම් කිව්වා වගේ මැච් එකක් දිනන්න ඒක තමයි වයිටල්ම වෙන්නේ. කොච්චර බැට්ස්මන්ලා හිටියත් අනක ප්‍රෙෂර් තියෙන ගේම් එකක් සමහර වෙලාවට ඔක්කොම ළමයින්ට බෝලර්ස්ලා හොඳට කරගත්තොත් බෝලිං වලින්ම මැච් එකක් වෙනස් කරගන්න පුළුවන් තත්ත්වය තියෙනවා. ඉතින් ආනන්ද ස්පින් එක තමයි වැඩිම විකට්ස් අරන් තියෙන්නේ. ඒ තමයි ආනන්ද විද්‍යාලය ගැන ඔහුගේ මතය. ඒ වගේම පන්දු යවන්නන් හැටියට ඔවුන් ඉන්න තත්ත්වය. නාලන්ද විද්‍යාලයේත් හොඳ පන්දු යවන බලයන්යක් ඉන්නවා. ඔවුන්ගේ දස්කම් ගැන කතා කරමු. නාලන්ද විද්‍යාලයේ හොඳම පන්දු යවන්නන් තිදෙන හැටියට සඳහන් කරන්න පුළුවන් විනෝද් කල්දේරා, සජිත විතානගේ, ඒ වගේම ජානුල ඉඳුසර. අපි ශාන්තගෙන් අහමු ඔවුන් ගැන තිබෙන අදහස මොන වගේද කියලා. ඔවුන් මේ තරගයට මොන වගේ සූදානමක් ඇද්ද? ඔව් ඇත්තටම මුලින්ම කියන්න ඕන SSC තන්නිල්ල ගැන. බොහෝ වෙලාවට සාමාන්‍ය පිතිකරුවන්ට යෝග තන්නිල්ලක් තියෙන්නේ. දන්න කාලයක් තිස්සේ හොඳම තන්නිල්ලක් SSC ක්‍රීඩාංගණයේ තියෙන. මම හිතන්නේ පන්දු යවන්නන් මේ ගොඩක් වෙලාවට බේසික් කරොත් බොහෝ වෙලාවට මේ තන්නිල්ලේ මොකද බොහෝ වෙලාව මේ බේසික් වලින් තමයි යන්න ඕනේ. මොකද නැත්තම් SSC වගේ තන්නිල්ලක කඩු ලබා ගැනීම ටිකක් අසීරුයි. ඉතින් පන්දු යවන්නන් දිහා බැලුවොත් මුලින්ම මිනෝත් කඩු 46 ලබාගෙන ඉන්නවා. සජිත කඩු 39ක් ලබාගෙන ඉන්නවා මේ තරඟ 14 ඇතුළත. ඉතින් මම හිතන්නේ ඒක හොඳ නාලන්ද පැත්තෙන් හොඳ දෙයක්. කවුරු හෝ එක්කෙනෙක් පන්දු යවන්නෙක් තනක ජයග්‍රහණ SSC තනලේ මුලින්ම ලකුණු විශාල සංඛ්‍යාව ලබා ගත යුතුයි. මොකද පිතිකරුවන්ට යෝග්‍ය හින්දා මොකද ආපහු දෙවෙනි ඉනිමක් ක්‍රීඩා කරන්න නැති වෙන විදිහට ලකුණු ලබා ගත්තොත් තමයි බොහෝ වෙලාවට දිනා ගැනීමේ අවස්ථාව තියෙන්නේ. මම හිතන ගිය තරගෙත් එහෙමයි වුණේ. මම හිතන සෙකන්ඩ් ඉනිස් එකට ලකුණු 30 ගාණක් හෝ 20 ගාණක් තමයි ලබා ගන්න තිබ්බේ. ඒ වගේ ලොකු ලබා ගත්තොත් මේ පන්දු යවන්නට පුළුවන් වෙනවා SSC තනලේ යම් කිසි පීඩනයක් ආනන්ද කණ්ඩායමට යොදවන්න. මම හිතනවා හොඳ සූදානමක් ඇති ලකුණු කඩළු දිහා බැලුවම අන්තිම තරඟ ජයග්‍රහණය කරලා තියෙනවා. මම හිතන්නේ නාලන්ද කඩට සුබ පතනවා මේ තරඟය ජයග්‍රහණය කරන්න. ඔව් ඉතින් 93 වෙනි සුලෝහිත සංග්‍රාමය වෙනුවෙන් තමයි මේ සියල්ල සූදානම් වෙන්නේ SSC පිටිය මත. අපි ගොඩක් දේවල් කතා කළා. මතකයන්, සොඳුරු මතකයන්, ඒ වගේම ලකුණු දත්තයන්, ඒ වගේම මේ වෙලාවේ කණ්ඩායම් දෙක ඉන්න තත්ත්වය ගැන, ඔවුන්ගේ දස්කම් ගැනත්. ඉතින් ඒ බොහෝ දේවල් කතා කරපු වෙලාවේ අවසන් වශයෙන් මට අහන්න හිතෙනවා රුක්ෂාන් ඔබෙනුත් ශාන්ත ඔබෙනුත් කණ්ඩායම් දෙකට අවසන් පණිවිඩය හැටියට මොකද්ද දෙන්න තියෙන්නේ? ඔව් ආනන්දයට දෙන්න පුළුවන් කණ්ඩායම් දෙකටම. ඉතින් කවුරු කොහොම ආවත් බිග් මැච් එකට එනකොට දෙපිලම එන්නේ දිනන්න බලාගෙන. මම ආනන්දයේ හැටියට මම ඉඳන් 93 වෙනි එක ආනන්දයට දිනන්න ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. කොහොම වුණත් හොඳට මැච් එක එන්ජොයි කරලා ප්‍රෙෂර් එකක් නැතුව සෙල්ලම් කරන එකෙන් තමයි ඒක තියෙන්නේ. මේ ලැබෙනා වූ අත්දැකීම ඉස්සරහට තරන් යන්න ලැබෙන්න කියලා. මොකද
ඒකත් ගොඩක් වටිනවා. මේ බිග් මැච් මේ ඇට්මොස්ෆියර් එක මේන එක ආනන්ද ඔක්කොටම විශ් කරනවා. all the best කියලා මැච් එක දිනන්න සෙල්ලම් කරන්න කියලා. ශාන්ත ඔබේ පැත්තෙන්? ඔව් මුලින්ම ආනන්ද නාලන්ද කණ්ඩායම් දෙකම සූපපතනවා මේ තරඟය ඉතා තියුණු තරඟයක් ප්‍රාර්ථනා කරනවා දෙගොල්ලම හොඳට ක්‍රීඩා කරන්න ලැබෙන්න කියලා. ඒ වගේම නාලන්දියන්ට මම විශේෂයෙන්ම සූපපතනවා ගිය වසරේ වගේ මේ වසරෙත් හොඳ තරඟයක් දීලා ජයග්‍රහණය කරන්න සූපපතනවා. විශේෂයෙන්ම අපේ යාළුවෝ ආනන්ද නාලන්ද සහෝදරයෝ මේගොල්ලන්ට අද දින දැන්ටම රොක් වෙලා සිටිනවා. ඒගොල්ලන්ටත් මේ තරඟය හොඳ විනෝදකාමී සහ හොඳට එන්ජොයි කරන්න ලැබෙන්න මම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ වගේ තරඟයක් ඕගනයිස් කරාට අපේ කමිටියට ආනන්ද නාලන්ද කමිටියට මම සුබ පතනවා. බොහොම ස්තුතියි. ඔව් ඉතාම හොඳ කතා බහක් ඉතාම සැලසුම් ගැන සෑහෙන දේවල් කතා කරන්න අවස්ථාව ලැබුණා. අතීතය ගැනත් මතකයන් ගැනත් අපි ඉක්මනින් න්‍යා යුතුයි SSC ක්‍රීඩා පිටියට. ඉතින් ඊට කලින් අපි ස්තුතිවන්ත වෙමු අපේ අමුත්තන් දෙදෙනාට රුක්ෂාන් ගුණසේකර ආනන්ද විද්‍යාලයේ ආදි ක්‍රීඩකයෙක් ඒ වගේම ප්‍රබල පිතිකරුවෙක් ඔහුට ස්තුතියි. ඒ වගේම ශාන්ත කලුවිටගොඩ ජාතික කණ්ඩායමක් නියෝජනය කරපු නාලන්ද විද්‍යාලයේ ආදි සිසුවා ඔබටත් ස්තුතියි අද වැඩසටහනේදී අපිත් එක්ක එකතු වුණාට. බොහොම ස්තුතියි. ආර්දනා කරා. හොඳයි ඉක්මනින්ම යා යුතුයි SSC ක්‍රීඩා පිටියට අපි 93 වෙනි සුලෝහිත සංග්‍රාමයේ ප්‍රීති ഘോഷාවන් මේ වන විටත් අපට ඇහිමින් තිබෙනවා ප්‍රේක්ෂකයන්ගේ නිතින් ඉක්මනින් යමු තරගය නරඹන්න ඔබට ආරාධනා කරනවා අපිත් එක්කම එන්න සජීව විකාශයට යමු තරගය බලන්න. අයිබෝවන් සුබෝදෑසනක් ප්‍රිය ක්‍රීඩාලෝලී හිතමිතුරනි මාරතු ක්‍රිකට් වසන්තයේ තවත් උණුසුම් මහා ක්‍රිකට් තරගයක් ලෙස හැඳින්වෙන කොළඹ ආනන්ද විද්‍යාලය සහ නාලන්ද විද්‍යාලය අතර පවත්වන 93 වන සුලෝහිත සංග්‍රාමයේ සජීවී තරග විකාශයත් සමගිනුයි ප්‍රිය ක්‍රීඩාලෝලී හිතමිතුරන් කොළඹ සිංහල සමාජ ක්‍රීඩා පිටියේ සිට the papare.com ඔස්සේ මෙතෙන් පටන් එක්හසු වී සිටින්නේ. වසර ගණනක ඉතිහාසයක් තිබෙන පාසල් දෙකක් ශ්‍රී ලංකා ක්‍රිකට් ශ්‍රේෂ්ඨයට සුවිශේෂී ගණයේ දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකයින් රැසක් දායාද කරන්නට සමත් වූ පාසල් දීප්තියක් වශයෙන් කොළඹ ආනන්දය සහ කොළඹ නාලන්ද විද්‍යාලය අවිවාදයෙන් අපට හඳුන්වා දෙන්නට පුළුවන්. උදෑසන කාලයේ මාත් සමගින් විස්තර කතනයේ එකතු වෙනවා මලින්ද සුබෝදෑසනක් ඔබට. සුබෝදෑසනක් චමුදිත. ඉතාමත් යහපත් කාලගුණයකින් කටයුතු සියල්ල සූදානම් වී තිබෙනවා කොළඹ SSC ක්‍රීඩාංගණයේදී 93 වන සුලෝහිත සංග්‍රාමයට සියල්ල සූදානමින් පවතින්නේ. විශේෂයෙන්ම අපි සඳහන් කරොත් පසුගියදා ක්‍රීඩා කරපු තරඟාවලි තුලදීම කණ්ඩායම් දිත්වේම ඉතාමත් හොඳ ජයග්‍රහී මානසිකත්වයක සිටි විශේෂයෙන්ම කොළඹ ආනන්දයේ පැත්තෙන් ගත්තත් නාලන්දයේ පැත්තෙන් ගත්තත් ඔවුන්ගේ කණ්ඩායම් දිත්වේම ක්‍රීඩකීන් ඔවුන්ගේ දක්ෂතා එක ලෙසම පවත්වාගෙන ගිය ආකාරයක් අප දුටුවා. විශේෂයෙන්ම අප සඳහන් කරොත් නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම පසුගිය වර්ෂයේදී ඉතාමත් හොඳ ජයග්‍රහණයක් ලබාගත්තා මේ සුලෝහිත සංග්‍රාම ඉතිහාසය තුළදී වසර 69කට පසුව තමයි ඔවුන් 2022 වර්ෂයේදී ජයග්‍රහණයක් ලබාගත්තේ. ඉතින් ආනන්ද කණ්ඩායම වසර 20ක ජයග්‍රාහී පිපාසය නිවා ගන්නට මේ වසරේදී හොඳ තරග සැලැස්මක් අනුව අනිවාර්යයෙන්ම මේ තරගාවලියට සූදානම් වූ ආකාරයක් පිළිබඳව අපිට සඳහන් කරන්න පුළුවන්. මේ අපිට දැක බලා ගන්න පුළුවන් ආනන්ද විද්‍යාලයේ කණ්ඩායමේ ක්‍රීඩකයන්ගේ පැමිණීම. ඔව්. ඒත් එක්කම විශේෂයෙන් සඳහන් කරන්නට ඕන ආනන්ද කණ්ඩායම වගේම නාලන්ද කණ්ඩායමට ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට ක්‍රීඩකයන් රැසක් දායාද කළා. විශේෂයෙන්ම විශිෂ්ට නායකින් අර්ජුන රණතුංග, මහේල ජයවර්ධන වැනි ලෝක පිටියේ බිහි වූ අති විශිෂ්ට නායකින් මේ පාසල් දිත්වයෙන්ම ජාත්‍යන්තර ක්‍රිකට් පිටියට අවතීර්ණ කර ගැනීමට වාසනාව උදා වුණා. විශේෂයෙන්ම ලෝක ක්‍රිකට් ඉතිහාසය තුළ ඒ සන්නාමයවල් දිගින් දිගටම පවත්වා ගන්නට මේ ක්‍රීඩකීන්ට හැකියාව ලැබීම තමයි මේ පාසල් දිත්වෙත් වෙන විශේෂත්වය. විශේෂයෙන්ම 1996 ලෝක කුසලාන ශූරයෙක් වූ අර්ජුන රණතුංග වැනි සුවිශේෂී ගණයේ නායකයින් බිහි කරන්නට සමත්කම් දැක්ව ඔබ සඳහන් කළා ආකාර විශේෂයෙන්ම ඉදිරියේදීත් තවත් මෙවැනි ආකාර ක්‍රීඩකයන් ගණනාවක් බිහි වෙන්නට තිබෙන පාසල් දිත්වයක් වශයෙන් අපිට අවාදයෙන්ම මේ කොළඹ ආනන්දය සහ නාලන්දය හඳුන්වා දෙන්නට පුළුවන්. අනිවාර්යයෙන්ම චමුදිත. ඒත් එක්කම අවසන් තරග කිහිපයේදී දැන් ආනන්ද විද්‍යාලයේ පැත්තෙන් ගත්තම උන් ඉතාමත් ටූර්නමන්ට් එක ඉතාමත් හොඳින් කරලා තිබෙනවා. ඒත් එක්කම මොකද සාම්ප්‍රදායික තරග ගත්තම උන් තරමක් පසුබෑමකට ලක් වුණා. ඒත් එක්කම නාලන්ද විද්‍යාලයේ පැත්තෙන් ගත්තම ඔවුන් ටූර්නමන්ට් එකේදී තරමක පසුබෑමකට ලක් වුණත් සාම්ප්‍රදායික තරගවලදී ඉතාමත් හොඳින් දක්ෂතා අතර සිටියා. ඒත් එක්කම
සාම්ප්‍රදායික තරඟ ගත්තම දැන් අවසන් වශයෙන් නාලන්ද කණ්ඩායම ධර්මපාල කණ්ඩායම පරාජය කරමින් ඉනිමක සහ ලකුණු 83ක ජයග්‍රහණයක් වාර්තා කරමින් දැන් මේ 93 වන සුලෝහිත සංග්‍රාමයේ ඉතාමත් හොඳ මානසිකත්වයකින් සිටිනවා. ඒත් එක්කම ආනන්ද විද්‍යාලය පැත්තෙන් ගත්තම ඔවුනුත් ධර්මරාජ කණ්ඩායම සමග පැවති සම්ප්‍රදායක තරගයේදී කඩළු 9ක පහසු ජයග්‍රහණයක් වාර්තා කරගනිමින් ඔවුනුත් මානසික වශයෙන් ඉතාමත් හොඳ මට්ටමකින් මේ සුලෝහිත සංග්‍රාමයට සූදානමින් පසු වෙනවා. විශේෂයෙන්ම මලින්ද අපි කතා බහ කරොත් පසුගිය වසරට සාපේක්ෂව ක්‍රීඩා කරපු මහා ක්‍රිකට් තරඟ කණ්ඩායම් පිළිබඳ අපි කතා බහ කළොත් ආනන්ද විද්‍යාලය කණ්ඩායමේ තරම් අත්දැකීම් සහිත ක්‍රීඩකීන් ක්‍රීඩා කරන්නේ. මොකද මේ කණ්ඩායම දිහා බැලුවොත් ක්‍රීඩකීන් තෙදෙනෙකුගේ අලුත්ම ඒ කියන්නේ නව ක්‍රිකට් තරගයේ තමයි මහා ක්‍රිකට් තරගයේ තමයි ඔවුන් ක්‍රීඩා කරන්නේ. ඒත් එක්කම අපිට දැක බලා ගන්න පුළුවන් මේ තරඟාවලියේ ආරම්භක ඒ වැඩසටහනේ වැඩ කටයුතු සිදු වූ ආකාරය පිළිබඳ. ඔව් එම කටයුතු තාමත් හොඳින් කටයුතු සිදු වන ආරම්භක සමාරම්භක උත්සවය කණ්ඩායම් විද්‍යාලයන් දෙකේ ක්‍රීඩකයන් සහ විද්‍යාලීය ගුරු බෞතුන් විදුහල්පතිවරුන් ඇතුළු සියලුම දෙනාගේ සහභාගීත්වයෙන් තමත් උත්කර්ෂවත් අන්දමින් සමාරම්භ කුලල් පැවැත්වුණා. SSC ක්‍රීඩාංගණයේ සිටයි ඔබ අප හමුවන්නේ. ආචාර්ය එන්.එම්. පෙරේරා ශූරතාවලිය වෙනුවෙන් විශේෂයෙන්ම නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම ඉතාමත් හොඳ ජයග්‍රාහී මානසිකත්වයක පසුවන්නේ මා පෙරදී සඳහන් කරා අවසන් වර්ෂයේදී දිනෙත් සමරවීරගේ නායකත්වයෙන් නාලන්දාව ජයග්‍රාහී මාවතට පිවිසියා. ඉතින් මේ වර්ෂයේ තුරදීත් ඒ ලබාගත් ජයග්‍රහණය එලෙසම පවත්වා ගන්නට නාලන්දාවේ හොඳ ජයග්‍රාහී මානසිකත්වයක් තිබුණා. විශේෂයෙන්ම ආනන්දයේ පැත්තෙන් ගත්තත් ඔවුන් සාම්ප්‍රදායික ක්‍රිකට් තරඟ මාලාව තුළ හෝ වේවා විශේෂයෙන්ම තරගාවලියේ තරඟ තුළ වේවා ඔවුන්ගේ ගමන් මඟ ඉතාමත් හොඳින් ප්‍රශංසනාත්මක වදනින් අපිට කතා කරන්නට පුළුවන්. ඒත් එක්කම දැන් ප්‍රේක්ෂකයන්ගේ සහභාගීත්වය විශේෂයෙන්ම පාසල් යොවුන් තරුණ ක්‍රීඩකයන් කුඩා ළමුන් පවා දැන් මෙම තරගයේදී විශේෂයෙන්ම අද සෙනසුරාදා දිනයක් විවේකී දිනයක් ඒ නිසාවෙන් තම ලෙහෙසියෙන්ම ක්‍රීඩාංගණයට පැමිණිලා තරග නැරඹීමේ අවස්ථාව උදා කරේ තිබෙන විශේෂයෙන්ම වසර දෙකකට පසුවයි මේ ප්‍රේක්ෂකයන්ට ක්‍රීඩාංගණයට පැමිණිලා අවස්ථාව උදා වී තිබෙන්නේ තරග නැරඹීමේ හැකියාව උදා වෙලා තිබෙන්නේ. ඔව් මලින්ද දැන් තරගෙන් ආකාරයේ තරගේ ආරම්භක වටපිටාව ගැන අපි කතා බහ කරද්දී අද තරගේ ක්‍රීඩා කරන තනතිරුව පිළිබඳ ඔබට අදහසක් ගෙනෙන්නට සූදානම් දමිත් වීරසිංහ තනතිරුව මත දිනනවා. දමිත් ඔබටයි අවස්ථාව. We are all set for the Ananda, the big one. It's here at SSC Grounds and I am beside the 22 yards of this playing beauty. Let's take a look at the pitch here. It's a brand new pitch and there's plenty of grass on offer. That 6 millimeters of grass available here at SSC Grounds is there for this game also. The seamers for the first session will have plenty of assistance on this pitch because there'll be bounce, there'll be carry, there'll be seam. But the batters, if they settle down, they'll have plenty of runs because the spinners, I think, will be a little out of the equation because this is a brand new pitch. As the game progresses, the spinners might come into the game, but still, it's going to be a batting paradise for most of the batters as the game goes on. But the first session, as I said earlier, will be crucial for the seamers. So, the team winning the toss might opt to bowl first on this beautiful pitch. බොහොම ස්තුතියි දමිත් තනතිරු වාර්තා ගෙන ආවට. අපිට තනතිරුවේ තත්ත්වය පිළිබඳ ගෙන වාර්තාව අනුව විශේෂයෙන්ම මුල් පැය භාගයක පැයක පමණ කාලයේ වේග පන්දු යවන්නට ඉතාමත් හොඳ තනතිරුවක් වශයෙන් තමයි දමිත් සඳහන් කරේ. ඉන් අනතුරුව විශේෂයෙන්ම වේග පන්දු යවන්නේ මුල් පැය භාගයක පැයක කාලයේ හරි හැටි තනතිරුව භාවිතා කරා නම් ඔවුන්ට ඉන් අනතුරුව කඳුළු ලබා ගැනීම ඉතාමත් ලෙහෙසි පහසු කර්තව්‍යයක් වෙනවා. අනුමානය අපිට දැක බලා ගන්න පුළුවන් තනකොළ සහිත තනතිරුවක්. ඉන් අනතුරුව පිටිකරුවන් සෑම මොහොතකදීම තනතිරුවේ ස්වභාවය මුල් තරග කාල සැසිය තුලදී හොඳින් අවබෝධ කරගෙන ක්‍රීඩා කිරීමයි සිදු කරොත් විශේෂයෙන්ම වේග පන්දු යවන්නන්ගෙන් ගත්තත් දඟ පන්දු යවන්නන්ගෙන් ගත්තත් පන්දු යෑමේ බලෑනිය කණ්ඩායම් දිත්වයේම ඉතාමත් සවිමත් බව අපිට අනිවාර්යයෙන්ම සඳහන් කරන්නට පුළුවන්. ඔව් අනිවාර්යයෙන්ම විශේෂයෙන්ම දැන් SSC ක්‍රීඩාංගණය ගත්තම අනිකුත් ශ්‍රී ලංකාවේ තිබෙන අනිකුත් ප්‍රමුඛතම ක්‍රීඩාංගණවලට සාපේක්ෂව මෙම ක්‍රීඩා පිටියේ තරමක වාසි සහගත තත්ත්වයක් තිබෙනවා වේග පන්දු යවන්නන්ට. මුල් පැය භාගය පැය ඉතාමත් වැදගත් වන ඔබ සඳහන් කළ පරිදි චමුදිත බලමු කාසිය වාසියේ ජයග්‍රහණය කිරීම කුමන කණ්ඩායමට වාසියක් වේවිද? ඔවුන් එම වාසිය උපරිම ඵල ප්‍රයෝජන ලබා ගනීද? ඔව් බලමු.
ඔව් මලින්ද දැන් තරගේ විශේෂතම අවස්ථාව වෙත යමු වන්නටයි අප සූදානම කාසී වාසී උරගා බැලීම සඳහා යමු වෙන්නට අපිට තවත් විනාඩි කිහිපයක කාලයක් ඉතුරුව තිබෙනවා. ඉතින් තරගයේ තත්ත්වය මේ ආකාරයෙන් ආරම්භයේ සනිටුවන් වී තිබෙනවා. උද්වේගකර තරගයක් අපිට බලාපොරොත්තු වෙන්නට පුළුවන්. විශේෂයෙන්ම මේ කුඩා පාසල් ක්‍රීඩකයන් මේ ක්‍රිකට් ක්‍රීඩාවට කුඩා කාලේ ඉඳන්ම දක්වන ඒ උනන්දු අපි අනිවාර්යයෙන්ම කතා බහ කරන්නට ඕන. අපි සූදානම් ඊළඟට කාසිය වාසිය උරගා බැලීමේ අවස්ථාව සඳහා යොමු වෙන්න තනතිරු මැද්දේ රැඳී සිටිනවා හරිත පෙරේරා. හරිත ඔබට අවස්ථාව කාසිය වාසිය ගෙනෙන්නට. ආචාර්ය එන්.එම්. පෙරේරා අභියෝග ශූරතා කුසලානය වෙනුවෙන් පැවැත්වෙන 93 වන ආනන්දා නාලන්දා කොළඹ සුලෝහිත ක්‍රිකට් සංග්‍රාමයේ කාසිය වාසිය වෙනුවෙන් සියල්ල සූදානම්. අපගේ තරඟ තීරක රංජිත් ප්‍රියන්ත මහතා, ඒ වගේම අතිරේක විනිසුරු හැටියට කටයුතු කරන්නේ රොෂාන් ධම්මික, ගියාන් වීරසිංහ තාක්ෂණික කමිටුව වෙනුවෙනුත් අපත් සමග එකතු වෙනවා. කාසිය වාසිය උරගා බැලීමට නාලන්දා නායක චනුල් අතුකෝරල සමග කාසිය ඔහුගේ අතේ තිබෙනවා. ඉල්ලීම සිදු කරන්නේ නෙත්ම සමරවීර ආනන්ද නායකයා. ඉල්ලීම සාර්ථකයි. නෙත්ම මොකද කරන්නේ? බැට් බෝල් ෆස්ට් ඉස්සෙල්ල පන්දු යවනවා. විශේෂ හේතුවක් තිබෙනවද? ඔව් තනදිල් SSC තනදිල් පළවෙනි සෙෂන් එකේ හොඳයි. ඒකින්ද හොඳ බෝලිං ඇටැක් එකක් තියෙනවා. ඒකින්ද හොඳට කරගෙන යන්න තමයි බලාපොරොත්තු වෙන ලකුණු 170වත් අඩු ලකුණු සංඛ්‍යාවකට තියලා අපි පැත්තට ගේම් එක ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන් ආරම්භක පන්දු යවන්නෙක් ඇටියට ඔබටත් මෙහි වාසිය තිබෙනවා. නමුත් සමස්තයක් ඇටියට කණ්ඩායම වෙනුවෙන් ඔබ මේ මහා තරගයට සහභාගී වීම පිළිබඳව අපට අදහසක් කියන්නකෝ. මේ තරගයේ කොහොමත් අපේ පැත්තට ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ආඩු ලකුණු සංඛ්‍යාවකට තියලා කොහොම හරි ගිය අවුරුද්දේ බැරි වෙච්ච දේ අපි කොහොම හරි මේ අවුරුද්දේ අපේ ස්කෝඩ් එක ගැනලා අභිමානය ලබා දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. සමස්තයක් ඇටියට හොඳ ආක්‍රමණශීලී විදියට නැත්නම් ඩිෆෙන්සිව් විදියටද තරගය වෙනුවෙන් සූදානම තියෙන්නේ. එහෙම නැහැ කවුරු ඇටැක් කරලා අපේ ගේම් එක අපේ පැත්තට ගෙනියන්න තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. අපේ සුබපැතුම් හොඳ තරගයක් බලාපොරොත්තු වෙනවා නෙත්ම. චනුල් කාසිය වාසිය පිළිබඳ විශේෂ අදහසක් තිබ්බද? අපි මුලින් බෝල් ගන්න තමයි හිටියේ. අපි ඒ ප්ලෑන් එකක් සහ ප්ලෑන් B එකක් තියෙනවා. දැන් ඉතින් අපි බැටිං පැත්තෙන් හොඳට කරන් ඉන්නවා. බොහෝ දෙනා බලාපොරොත්තු වෙනවා පසුගිය තරගයේ ලබාගත් ඒ ජයග්‍රහණයත් සමග ඔබට හොඳ වාසිදායක සත්‍යයක් උදා වේ කියලා. ඔබ මේ තරග වාරයේ බොහෝ තරගවලට සහභාගී වෙලා නැහැ අසනීප තත්ත්වය සහ විභාගය නිසා. කොහොමද කණ්ඩායමක් හැටියට නාලන්දා විදුහලේ ආගමනය මේ තරගයට? ඔව් අපිට බැටිං පැත්තේ ගත්තත් හොඳ බැට්ස්මන්ලා ඉන්නවා, බෝලිං පැත්තේ ගත්තත් බෝලර්ස්ලා ඉන්නවා. ඒකින්ද අපිට හොඳ කොන්ෆිඩන්ස් ලෙවල් එකක් තියෙනවා. කලින් අවුරුද්දේ ආපු ප්ලේයින් 11 එකේ 7 දෙනෙක් ඉන්නවා. හොඳ කොන්ෆිඩන්ස් එකකින් මේ මැච් එකට අපි සූදානම් වෙලා ඉන්නවා. ලකුණු සංඛ්‍යාවක් පිළිබඳ ඉඟියක් දෙන්න පුළුවන්ද මුල් ඉනිමේ? අපි 250කට වැඩි ලකුණු ගන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි, හොඳ තරගයක් බලාපොරොත්තු වෙනවා. අපේ සුබපැතුම්. බොහොම ස්තුතියි. කාසිය වාසිය ඉල්ලීම සාර්ථක කරගත්තා නෙත්ම සමරවීර. ඒ අනුව ඔහු තීරණය කළේ මුලින්ම නාලන්දා විදුහලට ලකුණු රැස් කිරීමට අවස්ථාව උදා කර දීමටයි. බොහොම ස්තුතියි හරිත කාසිය වාසිය. තත්ත්වය එලෙසින් විසිදුරු ආකාරයක් අපිට දැක බලා ගන්නට පුළුවන්. ආනන්ද විද්‍යාලය කණ්ඩායම කාසිය වාසිය ජයග්‍රහණය අනතුරුව ප්‍රථමයෙන් පන්දු යැවීමේ අවස්ථාව ලබාගෙන තිබෙනවා. විශේෂයෙන්ම අපිට දැක බලා ගන්නට පුළුවන් අද SSC ක්‍රීඩා පිටිය වෙනස්මා කාලයේ සැනකිලි මුහුණුවරක් වෙනදා තිබෙන තත්ත්වය නෙවෙයි පාසල් දිත්වීම අපිට දැක බලා ගන්නට තිබෙන මේ නාලන්ද කණ්ඩායම. ඔව් මේ නාලන්ද කණ්ඩායම යසිරු සමරකෝන් රුසිරු විලෝචන ඉතාමත් හොඳ පිතිකන රිද්මයක් පවත්වාගෙන තිබෙන පිතිකරුවන් යුගලයක් සදේව් සමරසිංහ කුෂ්මිත එරංග ජයකොඩි චනුල් අතුකොරල් කණ්ඩායමේ නායකයා සෙනේ ෂෙට්ටිආරච්චි සජිත විතානගේ ජනුල ඉන්දුසාර විනෝද් කල්දේරා සමගින් තිසර දෙව්තුණු කණ්ඩායමේ මූල් එක ක්‍රීඩකයින් 11 දෙනා බවට පත් වෙන අද තරගයට ක්‍රීඩා කරන. ඒත් එක්කම දැන් ආනන්ද විද්‍යාලයේ පැත්තෙන් ගත්තම විදුන විජේ පණ්ඩාර කාංචන අශින්ස නයිනායක කෙනුල් තිද්ම විධාන පතිරණ ඉරුත් ගිම්ෂාන් අයේ ශෂිමා කවිෂ නෙත්ම සමරවීර කණ්ඩායමේ නායකයා ඉසුරු අයේෂ් සමගින් යහන් ගුණසිංහ අද තරගයට ක්‍රීඩා කරනවා. විශේෂයෙන්ම මලින්ද කණ්ඩායම් දිත්වය පිළිබඳ අපි කතා බහ කරොත් සමබර කණ්ඩායම් දිත්වය ක්‍රීඩා කරන්නේ. ඔවුන් පසුගියදා ක්‍රීඩා කරපු තරඟවලට සාපේක්ෂව ඔවුන්ගේ කණ්ඩායමේ තරම් විශාල වෙනස්කම් අප දකින්නේ නැහැ. හැබැයි මේ වසරේ ආනන්දයේ පැත්තෙන් අපි කතා බහ කරොත් විශේෂයෙන්ම කාංචන දිලිවේරා ඉන්න අනතුරුව කෙනුල් දි සොයිසා ඒ වගේම කවිෂ මෙන්ඩිස් ඔවුන්ගේ පළමු මහා ක්‍රිකට් තරගය තමයි ක්‍රීඩා කරන්නේ. ඉතින්
ඒත් එක්කම ආනන්දයේ පැත්තෙන් අත්දැකීම් තිබෙන ක්‍රීඩකයින් සිටිනවා. ඉතින් මේ ක්‍රීඩකයින්ගේ තිබෙන අත්දැකීම් භාවිතා කරමින් මේ පළමු මහා ක්‍රිකට් තරගයක ඉන්න කරන ක්‍රීඩකයින් නියමිත ආකාරයෙන් මේ තරගාවලිය තුළදී ඔවුන්ගේ දක්ෂතාව පෙන්වාවි කියලා අප අපේක්ෂා කරනවා. මේ වන විට සියලු කටයුතු සූදානම් තරගය ආරම්භ කරන්න රුසිරු විලෝචන මේ තරගාවාරය තුළදී විශේෂයෙන්ම වයස අවුරුදු 19 පහළ තරගවාරය තුළදී ලකුණු 10 රැස් කරපු පළමු ක්‍රීඩකයා තමයි රුසිරු විලෝචන. 1194ක් තරග 15යි 54.3ක ඉහළ සාමාන්‍යයක්. ඔව් විශිෂ්ට නිමක්දයක් කර ලකුණු 188ක් වාතා කර තිබෙනවා. නිමකදී තමත් පැහැපර අනාගතයක් තිබෙන දක්ෂ ආරම්භක පිටිකරුවෙක්. බලමු දැන් නෙත්ම සමරවීර ප්‍රියමනවා පන්දයම වෙනුවෙන් කණ්ඩායමේ නායකයා. ඒත් එක්කම සියලු කටයුතු සූදානම් 93 වන සුලෝහිත සංග්‍රාමයේ ප්‍රථම පන්දුව නායක නෙත්ම සමරවීර ක්‍රීඩකින් දෙදෙනා ගාලී ක්‍රීඩකු සමගින් පිටින්නට එපිටින් නිපන්දුවක් ආරම්භයේ තරම් සාර්ථක ආරම්භයක් නෙවෙයි ආනන්දයේ පැත්තෙන්. ඔව් අවශ්‍ය වූ ආරම්භය නෙවෙයි නෙත්ම සමරවේ ලබාගෙන ඉදිරි පාදයේ නිපන්දුව බවට විනිසුරුවරයා සංඥා කරනවා. ලබාගත් අවස්ථාව මගහැරී යනවා. කිසියම් දෝලනයක් දක්නට තිබුණා එම පන්දුවේ. බලමු විශේෂයෙන්ම මේ පළමු පැය භාගයේ පැය ඇතුළත කාලේ ඊටමත් වටිනවා. බලමු ඊටමත් වැදගත් කාල සීමාවක් වශයෙන් සඳහන් කරන්නට පුළුවන් පිටිකරුවන්ට මෙන්ම බලමු ඔවුන් ක්‍රීඩා කරන්නේ කොහොමද කියලා. මේ ඔබ දකින්නේ එම අවස්ථාව නිපන්දුව. යම් කිසි ආකාරයේ පිළිමක් තිබුණා. ඒ තරම් පිටිකරුවා අපේක්ෂා කරන ආකාරයේ පිළිමක් නෙවෙයි. විශේෂයෙන්ම මලින්ද අපි තවත් වැඩිදුර කතා බහ කරොත් මේ මාර්තු ක්‍රිකට් වසන්තය පිළිබඳ මාර්තු ක්‍රිකට් වසන්තය කියන්නේ විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ පාසල් වලට තිබෙන වෙනස්ම ආකාරයේ අත්දැකීම් ගෙනෙන කාල සීමාවක්. විශේෂයෙන්ම වෙනදා තිබෙන ඒ වටපිටාව නෙවෙයි මේ ක්‍රිකට් තරඟ කාලවකවානු තුළ ක්‍රියාත්මක වන. ඒත් එක්කම තරග 15යි ලකුණු 562යි සාමාන්‍ය 25.5යි බිඳුවයි ලකුණු 77ක් ඔහුගේ හොඳම ඉනිම වශයෙන්. තවමත් වයස අවුරුදු 17ක් කියන්නේ තවත් වසර දෙකක් ඉදිරියට මේ මහා තරග ක්‍රීඩා කිරීමේ අවස්ථාව හොට උදවනවා. තාමත් හොඳ පන්දුවක් එවර නායකයා නෙත්ම සමරවීරගෙන්. විශේෂයෙන්ම මේ මුල් තරග කාල සමය තුළදී පන්දුවේ අනපේක්ෂිත පිළීම් බලාපොරොත්තු වන්න පුළුවන් යම් ආකාරයි. ඉන්න අනතුරුව තමයි මේ තනතිරුව ක්‍රමයෙන් පිටිකරුවන්ට ඔවුන්ගේ පිටිකරන පාරාදීසයක් බවට හරවා ගන්නට අවකාශය තිබෙන්නේ. විද්‍යාමාව තන්තයෙන් පන්දුවේ මේ සිදු කිරීමේදී අපිට තවමත් හරි අධ්‍යයනයක් ලබා ගන්නට හැකියාවක් නැහැ. ප්‍රථම පන්දුවාරය තමයි යොමු කරන්නේ. විද්‍යාමාව තන්තයෙන් දිවෙනවා නෙත්ම සමරවීර. වරත් පිටිකරුවාගෙන් පිටතටයි දෝලනය. හොඳ පන්දුවක් තරමක කෙටි පන්දුවක් මෙවර. කෙසේත් තවමත් රුසිරු නිදැල්ලේ හරිනවා. මේ පළමු පන්දුවාරයක හිමි තාමත් ආරක්ෂාකාරී විය යුතුයි. ඉනිම ගොඩනැගීමට නම් තාමත් පරිස්සමට මේ පළමු පන්දුවාරක හිමේදී පිටිකන නියැලිය යුතුයි. මේ ඔබ දකින්නේ පිටියේ විනිසුරුවරයන් චන්ද්‍රික අමරසිංහ කටයුතු කරනවා. පළමු පෙළ ක්‍රිකට් ශ්‍රේෂ්ඨ සෑහෙන අත්දැකීම් තිබෙන විනිසුරුවරයෙක්. විශේෂයෙන්ම අනෙක් අන්තේ රවීන්ද්‍ර කොට්ටහච්චි මේ විනිසුරුන් දෙපළ සෑහෙන කාර්යබහුල වකවානුවක් පසුගිය මාස කිහිපය පුරාවට ගත කරේ. ක්‍රීඩකින් දෙදෙනායි එක් ගලි ක්‍රීඩකු සමගින් තාමත් නෙත්ම ක්‍රියාත්මකයි. ඒවර ෆුල්ලෙන් පන්දුවක් වශයෙන් පැමිණෙන්නේ. ඔබට ඇසෙනවා ඇති මේ තූර්ය වන්දන වාදන කණ්ඩායම් වල වාදනයන්. තාමත් මේ ඔබ දකින්නේ රවීන්ද්‍ර කොට්ටාච්චි තවත් අත්දැකීම් බහුල දේශීය ක්‍රිකට් පිටියේ එසෙන විනිසුරුවරයෙක්. වෙනස්ම ජවයක් තිබෙන්නේ. ඒ ජවය තව තවත් දවල් වුණාම තමයි වැඩි වෙන්නේ. අපිට තවමත් ප්‍රේක්ෂකයන් ක්‍රමයෙන් මේ ක්‍රීඩා පිටියට ඇදෙන ආකාරයක් තමයි දැක බලා ගන්නට තිබෙන්නේ. එවර තරමක දුර්වල පහරක් ඉස්කුවකට පහරකට උත්සාහ කර රුසිරු විලෝචන කෙසේවතත් පිත්තපාරයමින් කඩු රකින්න අතරයි පන්දු ඇදියන්නේ. ආරම්භයේදී ආරක්ෂාකාරී විය යුතු රුසිරු විශේෂයෙන්ම රුසිරු විලෝචන පිළිබඳ සෑහෙන ලොකු වගකීමක් තිබෙන ක්‍රීඩකෙක්. මොකද වයස අවුරුදු 19 පහළ තරගමාලාව තුලදී ඔහුගේ දක්ෂතා පිළිබඳ නාලන්ද විද්‍යාලය කණ්ඩායම ලොකු බලාපොරොත්තු තැබුවා. ඒ බලාපොරොත්තු ඒ ආකාරයෙන් ඉටු කරන්න රුසිරු විලෝචනට හැකියාවක් ලැබුණා.
යලිත් වරක් ෆුල්ලෙන් පන්දුවක් වශයෙන් පැමිණෙන්නේ. ඉක්මන් ලකුණක් කෙවර පන්දුව ස්ථානගත කිරීම සාර්ථකයි. ලොං ඔෆ් දෙසින් ප්‍රථම ලකුණ ලබාගත දෙවන ලකුණත් ලබා ගත්තා. අවසාන මොහොතේදී දක්ෂ පන්දු නතර කිරීමක් ද අපිට දැක බලා ගන්නට පුළුවන්. හොඳ උත්සාහයක නිරත වෙනවා. කෙසේ වෙතත් විනිසුරුවලය තීරණය කරන්නේ 4-5ක් ලෙසයි. හොඳ ස්ථානගත කිරීමක් හොඳ ආරම්භයක් ලබා ගන්න රුසිරු විලෝචන අනුතුංගන ආනන්ද නාලන්ද සුලෝහිත සංග්‍රාමයට. ඔව් ෆුල් ටොස් පන්දුව එතරම් ජව සම්පන්න පහරක් නොවේ. පිත්තේ මුහුණත එක් කර පමණයි. කෙසේ වෙතත් ස්ථානගත කිරීම තිබෙනවා හොඳින්. අවසානයේදී ඊටමත් දුර්වල පන්දු රැකීමක් තමයි දක්නට ලැබුණේ. ඒ අවසරයෙන් පළමු 4-5 ලබා ගත්තා මේ 93 වන සුලෝහිත සංග්‍රාමයේ. ඔබ දකින් දැන් අපි බලමු කණ්ඩායම් දිත්වය ආනන්ද විද්‍යාලය විදුන විජය බණ්ඩාර කංචන අශින්ස කෙනුල් දිසොයිසා කිත්ම විධාන පතන නිරුත් ගේම්ෂන් අය ශශිමාල් කවිෂ මෙන්ඩිස් නෙත්ම සමරවීර ඉසුරු වීරසූරිය යහන් ගුණසිංහ ඒත් එක්කම නාලන්ද විද්‍යාලය යසිරු සමරකොන් රුසිරු විලෝචන සදෙව් සමරසිංහ කුෂ්මිත සිල්වා එරංග ජයකොඩි චනුල් අතුකෝරල සෙනේෂ් විජේසිංහ සජිත විධානගේ ජනුල ඉන්දුසාර විශේෂයෙන්ම මිනෝත් කල්දේරා තමයි පන්දයවනක් වශයෙන් නාලන්ද කණ්ඩායමේ තමත් ඉදිරියෙන් සිනවා දක්ෂතා අතරින් තිසර දෙව්දුණු අනෙකුත් විශේෂයෙන්ම මලින්ද ආනන්දයේ පැත්තෙන් ගත්තාම කිත්ම විධාන පතිරණ වැනි ක්‍රීඩකයින් පිළිබඳ නාලන්ද කණ්ඩායම සුවිශේෂී සැලැස්ම සකස් කර ඇති. මොකද වයස අවුරුදු 14යි තවමත් තරුණ ක්‍රීඩකයෙක් අත්දැකීම් ලබා ගනිමින් ඉදිරියට පැමිණෙන්නට උත්සාහ කරන ක්‍රීඩකයෙක් වයස අවුරුදු 19න් පහළ තරගමාලාව තුළදී ඉතාමත් හොඳින් දක්ෂතා අතර සිටි ක්‍රීඩකයෙක්. ආනන්දයේ වෙනුවෙන් වැඩිම කණ්ඩු ලබාගත් ක්‍රීඩකයා 19න් පහළ තරගමාලාව තුළදී. ඔව් ඒක පන්දියවන්න කැඳවනවා අනෙක් අන්තිම පන්දුවේම සඳහා කාසිය පාසිය ජයග්‍රහණය කරමින් පළමුව පන්දුව යැවීමටයි තීරණය කළේ ආනන්ද විද්‍යාලයේ නායකයා නෙත්ම සමරවීර. දැන් යසිරු සමරකෝන් සූදානම් මුහුණ දෙන්නට. එවර ඉල්ලීමක් කරනවා. හොඳ ඉපිලීමක් සහිතව පැමිණෙන්නේ ප්‍රථම කඩුල්ල දවා ගන්නවා. හිතවතුනේ කඩුල්ල මුවා කිරීමේ වරදට හස්සු කර ගන්නට හැකියාවක් ලැබෙනවා යසිරු සමරකෝන්. හොඳ ආරම්භයක් ලබා ගත්තා දෙවන පන්දුවාරයට. යසිරු එහිදී අපේක්ෂා කරා වූ ඉපිලීමක් කෙවර තිබුණේ නැහැ. මා පෙරදී සඳහන් කරා වරක පන්දුව ලෝවීමක් වෙන්නට පුළුවන්. නොසිතන මොහොතක පන්දු ඉපිලීමක් වන්නට පුළුවන්. යසිරු සමරකෝන් ලකුණු ලබා ගැනීම ප්‍රථම ක්‍රීඩා පිටිය නිවතට. ඔව් විශේෂයෙන්ම දැන් ඉක්ුත් පන්දුවාර නෙත්ම සමරවීර පිටිකරුවගෙන් පිටතටයි පන්දුව දෝලනය කරේ. නමුත් දැන් මේ පන්දු යවන්න කෙලින්ම පිටිකරුවා තුළටයි පන්දු යොමු කළේ. ඉතාමත් අවාසනාවන්ත ලෙස පළමු පන්දුවේම ක්‍රීඩාගාරය වෙත හරවයවන එවීමට ඔහුට සිදුවනවා යසිරු සමරකෝන්. පැහැදිලි හොඳ වේගයක් සහිතව හොඳම ආකාරයෙන් ස්විං පන්දුවක් වශයෙන් එය සටහන් කරේ. කල්ැල් මැනීමවත් පන්දුව පැමිණෙන ගමන් මාර්ගයකවත් සිතා ගන්නට ඔහුට අවකාශයක් තිබුණේ නැහැ. යසිරු සමරකෝන් ලකුණු ලබා ගැනීම ප්‍රථම ක්‍රීඩා පිටිය නිවතට. ඇන්කර් නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. Prima fan tamai. යහන් ගුණසිංහ විශේෂයෙන්ම අපි සඳහන් කිරීමක් කරහොත් ආනන්දයේ පැත්තෙන් තවත් දක්ෂතා අතර සිටින විශේෂ ගණයේ ක්‍රීඩකයෙක්. වගේම වේග පන්දයන්ගෙන් නායක නෙත්ම සමරවීර සමගින් යහන් ගුණසිංහ වගේම දඟ පන්දයන්ගෙන් පැත්තෙන් ගත්තොත් කිත්ම සිත්මාල් වැනි ක්‍රීඩකයින් පිළිබඳ නාලන්දයේ මුල් පෙළ පිතිකරුවන් සෑහෙන ලොකු අවධානයකින් ක්‍රීඩා කිරීම අත්‍යවශ්‍ය කාරණයක්. මොකද මේ ආරම්භක සම්බන්ධතාවය නාලන්ද කණ්ඩායමේ පසුගියදා ඔවුන් ක්‍රීඩා කරපු තරඟවලදී ඉතාමත් හොඳින් ඉහළ මට්ටමක පැවතියා. රුසිරු විලෝචන සමගින් යසිරු සමරකෝන් ප්‍රථම කඩුලේ දැවියා සෑහෙන ලොකු පීඩනයක් වන්නට පුළුවන්. ඔව් නාවක පෙතකරුවා සදෙව් සමරසිංහ අංක 3 පෙතකරුවා තරග 13යි ඉනිම 21යි ලකුණු 611යි. ඉතාමත් හොඳ සාමානයක් 32.2යි බිඳුවක් ලකුණු 69ක් හොඳ මිනිම අවුරුදු වයස අවුරුදු 16ක ක්‍රීඩකයෙක්. තවත් වසර 3ක් පුරාවට ඔහුට හැකියාව තිබෙනවා විද්‍යාලය නියෝජනය කිරීමට මේ මහා තරග ගත්තම. දෙවන පන්දුවාරයේ කවිෂ මෙන්ඩිස් වගකීම අරගෙන පන්දුවේම සිදු කරන්නේ ඔහුගේ පළමු මහා ක්‍රිකට් තරගය. ඒ තමයි තිබෙන අමරණීයම මතකය. පළමු මහා ක්‍රිකට් තරගයේ ප්‍රථම ඉනිමේ ඔහුගේ ප්‍රථම පන්දුවාරයේ පළමු කඩුල්ලක් දවා ගැනීම මේ ක්‍රීඩකයාට අනිවාර්යයෙන්ම අමතක නොවන කරුණක් වන්නට පුළුවන්. කවිෂ මෙන්ඩිස් පිටිනට පිටින් අලංකාර කවර් ඩ්‍රයිව් පාර පන්දුව ස්ථානගත කිරීම එක්ස්ට්‍රා කවර්ස් අතරින් 4 සීමාව කරා පන්දුව ස්ථානගත වනවා හිතවතුනේ. හොඳ ආරම්භයක් ලබා ගත සදෙව් සමරසිංහ
ඔව් දැන් කවිෂ පළමු පන්දුවේම කඩුලා දවගත නමුත් මෙවර ඔහු බලාපොරොත්තු පන්දුව යොමු කරන්නට හැකියාවක් උදවුනේ නැහැ. තරමක කෙටි පන්දුවක් සදිව් සමරසිංහ පහසුවෙන්ම ඩ්‍රයිව් කිරීම කරනවා. කව කලාපෙන් ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා. අපිට දැක බලා ගන්න පුළුවන් හොඳ තාක්ෂණයක් තිබුණා. තනතිරට ආවා පමණයි. ඔහුගේ නිර්මාණය ඉතාමත් හොඳින්ම පැවති ආකාරයක් අපිට දැක බලා ගන්න පුළුවන්. ක්‍රීඩකින් නොමැති ස්ථාන ඔහු ඉතාමත් හොඳින් අධ්‍යයනය කොට එල්ල කරන ලද පහරක් වශයෙන් අපිට එම පහර හඳුන්වා දෙන්නට පුළුවන්. කවිෂ මෙන්ඩිස් ස්ලිප් ක්‍රීඩකින් තිදෙනයි. නිපන්දුවක් විශේෂම කඩුල්ලක් දවාගත්තයින් අනතුරුව ඒ පවත්වාගත් පීඩනය එලෙසින්ම පවත්වා ගැනීම සිදු කළ යුතු. ඉන් අනතුරුව තමයි පැමිණෙන පිතිකරුවාටත් මේ පන්දු යවන අධ්‍යයනය කිරීම එතරම් ලෙහෙසි පහසු කර්තව්‍යයක් නොවන්නේ. නිසකවම දැන් පළමු පන්දුවේම සදව සමරසිංහ ලකුණු ලබා ගැනීම ආරම්භ කළ 4 පහරකින් ඉන් අනතුරුව දැන් කවිෂ මෙන්ඩිස් නිපන්දුවක් යොමු කළා. මෙය නෙවෙයි සිදු කළ යුත්තේ ලබාගත් විශිෂ්ට ආරම්භය මනාව පවත්වාගත යුතු පන්දුවාර කිහිපයක් වන තෙක්. එසේ නොවනහොත් නාලන්ද පිතිකරුවන් ඉක්මනින්ම තරගයට අවතීන වනු නොඅනුමානයි. ඉක්මන් ලකුණක් කණ්ඩු අතර දිව්‍යම සාර්ථකයි. විශේෂයෙන්ම සඳහන් කරොත් මේ කණ්ඩායම් දිත්වේ දක්ෂතා පිළිබඳ ආනන්ද කණ්ඩායම පසුගියදා සහභාගී වූ තරග තුළදී විශේෂම පන්දු යැවීම පැත්තෙන් තමයි ඔවුන්ගේ වැඩි දක්ෂතා දක්වා තිබෙන්නේ. විශේෂම නාලන්දයේ පැත්තෙන් සමබර කතාවක් තමයි අපිට සඳහන් කරන්න තිබෙන්නේ. පිතිකරුවන්ගේ පැත්තෙන් ගත්තත් පන්දියන්ගේ පැත්තෙන් ගත්තත් ඔවුන්ගේ සමබර දක්ෂතාවයන් තමයි තරගමාලාව තුළදී අප නිරන්තරයෙන්ම දුටුවේ. ඉතින් කණ්ඩායම් දිත්වේම මේ පුරා දින දෙක පුරාවට හොඳ තරගයක් ලබා දේවි කියා අප අපේක්ෂා කරන කොළඹ සිංහල සමාජ ක්‍රීඩා පිටිය තුළ. අනිවාර්යයෙන්ම විශේෂයෙන්ම දැන් රුසිරු විලෝචන ගත්තම ලකුණු 16 සීමාව පසු කර තිබෙනවා. මෙම තරග වාරය තුළ ලකුණු 16 සීමාව පසු කරනු ලැබූ පළමු ප්‍රතිකරුවා බවට ඔහු වාර්තා පොතකට එක්හසු වුණේ. ඒත් එක්කම සදිව් සමරසිංහත් ලකුණු 400 සීමාවෙන් එහාට නාලන්ද විද්‍යාලය වෙනුවෙන් මේ තරග වාරයේ ලකුණු වාර්තා කර තිබෙනවා. අපර බවුන්ස් පන්දුව තරමක් පිට පායින්නෙන් එපිටටයි පන්දුව ඇදී යන්නේ. නිදැල්ලේ හරිනවා හිසනමා රුසිරු විලෝචන හානියක් සිදුවන්නේ නැහැ. මේ පන්දුවාරය තුළදී පවත්වාගත් පීඩනය අකණ්ඩව පවත්වා ගන්නට අවශ්‍යයි. මොකද කාසිය වාසියේදී නාලන්ද නායක චනුල් අතුකෝරල සඳහන් කරේ ලකුණු 250ක 300ක ලකුණු පූර්වක් සකස් කරහොත් ආනන්ද කණ්ඩායමට අනිවාර්යයෙන්ම වැඩි පීඩනයක් එල්ල කරන්න පුළුවන් කියන කාරණා. හොඳ පන්දුවක්. එතරම් දෝලනයක් නැහැ. අනිවාර්යයෙන්ම මේ ලෙන්ත් එකේ තමයි පන්දුව යොමු කළ යුත්තේ. කවිෂ මෙන්ඩිස් මේ පළමු පන්දුවාර කිහිප ඉතාමත් වැදගත් වනවා පිතිකරුවන් පෙරව පීඩනය යොමු කිරීමට නම් මේ ලෙන්ත් එකේ තමයි ඉතාමත් හොඳින් පන්දුව යොමු කළ යුත්තේ. එසේ නොවන හොත් කෙටි පන්දු වලින් ලකුණු ලබා ගැනීම පහසු වෙනවා මේ පිතිකරුවන්ට. විශේෂයෙන්ම මේ රුසිරු විලෝචන වගේම සදේව් සමරසිංහ ඉතාමත් හොඳ පිතිකරණයක් තමයි අවසන් තරග කිහිපය තුළම පවත්වාගෙන සිටින්නේ. එවරත් සාර්ථකයි කියන්නට තිබූ අපට දේ අවසාන මොහොතේදී උඩ පන්දුවක් බවට පරිවර්තනය කරගෙන තිබූ ආසන්න අවස්ථාවක් කිය ලබා ගත්තා නම් නාලන්දාවේ පීඩනය දෙගුණ තෙගුණ වන්නට තිබූ අවස්ථාවක්. මෙය කොතරම් අවාසිදායක තත්ත්වයක් වේවිද කියලා අපිට බලන්නට පුළුවන්. මේ පිටේ පිටතාග්‍රය දැවටෙන පන්දුව රැක ගැනීමට තිබූ අවස්ථාව කඩුරු රකින්නා අතින් ගිලිහි යනවා. තරගයේ ප්‍රබල අවස්ථාවක් මගහැරී යනවා. ඒ අවසරයෙන් නාලන්දා කණ්ඩායමට ඉල්ල ගැනීමට තිබූ ප්‍රබල පීඩනය මගහැරී යනවා. දෙවන පන්දුවාරයේ නිමාව නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 11යි එක් කඩුවලකට. Heels Crest 9 Miris sausages. The bite that bites back. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. Skipper Netma will be bowling the third over. Haritha, so far this morning has been very exciting in this 93rd battle of the Maroons. Sadhu Samarasinghe
Looks You like a can't- very you- matured player. Good morning, Damit. Good morning, everybody. Yes, thank you for joining us on this 93rd Battle of the Maroons. Yeah, only 13 balls up to now in this big match. We have had a boundary, a wicket lost, a catch dropped. You can't ask for anything more, Damit, surely? Indeed, indeed. It's going to be an interesting 2 days of cricket here at Sinhalese Sports Club grounds. This is the 93rd Battle of the Maroons between Ananda College and Nalanda College. Nethma Samara Veera, the captain. All the seamers will enjoy this pitch here, Haritha. Brand new pitch for this 93rd Battle of the Maroons. We need to give appreciation notes to the ground staff, especially Mahesh Bopage and the team. They've prepared a very good pitch. Yeah, Mahesh Bopage is the chief curator and the ground manager. The head groundsman and the assistant curator is Aravind Kamalsiri. Great work. See, if you win the toss and invite your opposition in, the priority is to pick up wickets. It's yet to be seen how top scorer and main stay in the Nalanda batting camp is going to benefit from that drop catch. But you have had a closer look of the wicket and the surface itself. You think it was a good toss to lose? That's the correct length to bowl on this surface, Haritha. You need to get them in front, and then I think the first 1 hour or so there'll be some assistance for the seamers. Definitely the likes of Nethma and Kavish will enjoy bowling on this pitch because it's a brand new pitch. Yes, because there was some rain late evening yesterday rather. The moisture on the pitch is gone early on. There's not much moisture on the pitch. It's just the green layer of grass that's going to assist the seamers, and the hard nature. Look at the carry of this pitch, Haritha. Whenever the keeper is collecting the ball near your hips or in front of your chest, it's going to be an interesting day for the seamers. Yeah, that's also an indicator of what the batter is going to get. It's important that Janiduka Shriyapala, who is the head coach of Ananda, former Ananda cricketer, and Sanjay Devapura, his assistant, who played for Dharmapala Pannipitiya, they would want to be attacking. The good thing is, there's 3 slips and a gully to support the bowler. Maiden from Nethma, Nalanda 11 for 1. These days, everyone's into stock. No, not that kind of stock. No, that's livestock. Not this kind of stock either. I'm talking about stock that's exciting, exhilarating, regulated, and so easy to manage. Buy and sell stocks with convenience using Genie. Genie, log on to life. Anchor New Del Yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි. Kavish Mendy is playing his first big match and also the first 11 game. Good young prospect, but Rusira Vilochana, I like the number on his back card. He has written 188, remembering that brilliant knock against St. Peter's College, I assume. That's the Papare photographer Hiran Veera Kodi, a hard-working man who've served with the Papare for more than a decade. Oh, that's a beautiful delivery. Rusira Vilochana, he knows where his off stump is, and he's been very cautious. Oh, this is good stuff. You said the first big game for this young bowler. Take a look at that. I'll tell you, he's surviving Ruchira Vilochana. Knowing where your off stump is one thing.
That was a very closely well bowled. That's how you need to approach this game, Haritha, giving your full face, and whatever the circumstances, whatever the form you are in, whatever runs you've made throughout this season, this guy, he has scored over 1,000 runs this season. Yet you need to start fresh, you need to start early, you need to give that respect towards the bowler who's bowling really well. I don't think he played with the crowds in. He's Vijay banging it Bandara short. in discomfort, sorry. Yeah, he's banging it short. He's not a tall lad, Kavish Mendes, but that sort of a bowler who's not that tall but hits the deck pretty hard. Reminds me of a little bit of Kavish Kanjula, but he was a little bit touch tall, I thought. Yeah, plenty of music already heard. Superb organizing, the joint match organizing committee co-chair Bimal Vijay Singh for Ananda and Varuna Ratnavira for Nalanda with their respective teams. Yeah, it's going to be a spectacle here at SSC Grounds. This is the 93rd Battle of the Maroons. Ananda College taking on Nalanda College. Nalanda College, they will be eyeing a repeat of what they did last year. It wasn't in front of a crowd, so therefore their aim would be to get that repeat in front of a crowd. Well, Ananda, they'll be eyeing for a win after 2 decades. Vilochana gets his 5th run. Nalanda at the end of 4 overs, 12 for 1. hot and spicy, cheering Scott Decker Navy, Satya Devi, Kappe ate, match එක fun කරලම දාවි, Sarah Devi, hot and spicy cheer එකට ප්‍රීම කොත්තු මේ fun තමයි. Anchor New Del Yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි. Yeah, this is the absolute March madness. You had an early start with the late February Isipatana Thurston big match also at this venue. But it's nice to see that your partnership with schools cricket big matches continues with the same passion that you have had over the years. Today at the opening ceremony, Deepal De Silva, Deputy General Manager of Sampath Bank, Old Nalandian, was present together with Pradeep Kirtiratna, Vice President of National Sales Dialogue Asiata. That was the sort of inspiration you lead from a media partner of your caliber. You take pride in maintaining that position as the leading sports hub in the country. It's a good team effort. Congratulations. Much appreciated, Haritha. Yes, it's going to be a long season. The March Madness, 93rd Battle of the Maroons. Pretty exciting to see these two teams. They bring in a lot of history, culture. Yeah, the match is being played for the Dr. N.M. Pereira Memorial Challenge Trophy. Dr. N.M. Pereira, a former captain of Ananda, top economist, top politician, much respected individual in the country. Worth fighting for a trophy in his name. They take great pride in mentioning the name of late Bandula Varnapur, the first test captain, and Arjuna Ranatunga, the Anandian who led Sri Lanka to that World Cup win 1996, and a host of others. He took the underage of Rusiru Vilochana. He's a free-flowing batter. Vilochana likes pace on
the deliveries he faced that time took the underage. He was given a chance a couple of overs ago by the wicketkeeper Vijay Bandara. He's not the sort of batter you can afford to give chances at all, Haritha. That's a good delivery once again from Nethmal. Loud appeal. Kept a tad low, isn't it? Chandrika Amarasinghe, the umpire, disallowed the appeal, but a good delivery, beaten for pace. Vilochana living dangerously. Take a look at this. Very good. You have to play in that area. You can opt to leave, but you got to decide very early. Well bowled. So if you maintain that sort of line and length, you're obviously going to trouble the bat, because he's in two minds whether to leave it or to play it. That's a much better confident leave from Vilochana. He had identified the line and the length pretty early that time. That's important aspects you need to have as an opening batter, especially when you're batting here at SSC Grounds. Almost 1,800 runs this season between these two. Sadev has scored over 600. His non-striking partner. So Ananda realizes breaking this partnership early. 4 slips and a gully now. Finds the gully. End of another probing over from the Ananda captain. End of 5. Nalanda put into bat at 12 for 1 at the SSC. Get with the real Wasi life. Genie Debit MasterCard by Dialogue Finance. Download Genie. Enjoy benefits. The real Wasi life with Genie Debit MasterCard. Anchor New Delhi Yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි. Remarkatomi fun tamai. AIC, PA and SIMA big match bonus. Do you want to make some money? So this interesting game which we have introduced on the papare.com, where you can guess the final score and the wickets which will fall throughout the game. You can just comment on our post on Facebook, the Papare Cricket. That were deviated off the seam and off the pitch. Rightfully called 4 byes. Kavisha Mendes is hitting that seam pretty hard. Yeah, he's hitting the seam hard, but the problem is that he's lost his line altogether. It needs to be on one line. Take a look at that. Ooh. The deviation was so quick. The wicketkeeper seemed so late. That's not the story. It went so far away from him. The second time in a couple of overs he's bowled in that direction. The first one, Vijay Bandara saved it. Nippy character, this Kavisha. You need to have the right intention also with your bowling action when you zip the ball in. I like it'll be good for the next 5 overs too. First 10 overs, Nalanda will find it difficult to survive. But if they do survive, plenty of runs. One of the better cricketing facilities in the country, the SSC. You mentioned about both these players having scored over 1,800 runs this season. Usira Vilochana almost 1,200 runs. Sadev more than 600 runs. It's
speaks of how well they've played this season and the continuity they've got at the top of the order. So from Ananda's point of view, if they are to make a match out of it early and prove that the decision they took was right at the coin of toss, I think they'll need to get these two players early on, Sadev and Vilochana. Malinga Surapulage is the head coach of Nalanda. He's being assisted by Ruan Desanayake, another experienced coach. There's people like Dahanayaka who's there assisting from the perimeter. That's liking. Lick your lips when you get a full ball like that. Very tempting bowling from Kavisha Mendes. Got 3 slips in place, and that's the kind of length you need to bowl at. This was a interesting option to bring in Kavisha in place of Yehan to open the bowling. Six overs completed, Nalanda 16 for 1. Lovely pictures brought you by the Papare production team. It's going to be a busy couple of days around this area, Haritha, because of the 93rd Battle of the Maroons. Netma to continue. Yeah, it's big for Tilak Watueva, principal of Nalanda. He's President of Sri Lanka Schools Cricket Association, Vice President of Sri Lanka Cricket, and Lal Disanayake, Principal of Ananda. Such a big tradition, culture as far as this big match is concerned. Superb organizing skills. I'm sure the ground is going to be full by afternoon. It's a social calendar event here for Anandians and Nalandians. Lovely. You cannot bowl anything to his pads. Rusiro Vilochana will flick you all day. That's his second boundary. You shouldn't forget that he's a man who has scored over 1,200 runs this season. Just a question of getting your confidence back. He's looked confident, of course, playing that shot right on top of it. Roll his wrists over, plenty of empty spaces on the onside for him. I think he's bowling the right length but not the right line. If he can adjust his line, Haritha, I think he'll be in. Very good story to bring in. He's the captain of Ananda. A few schoolboys are standing behind the bowler's arm. Stewards. Yeah, everyone involved in big matches, they are kind of out of practice, Haritha, because for a couple of years you've not had that experience of being a part of the big match in front of a massive crowd. The security arrangements, the logistics, the ground staff, everyone involved with a big match. It's a massive operation. Cheer girls are already active. So it's good to be bringing you all these pictures from SSC Grounds with the participation of thousands of fans from both these schools.
as you correctly said, it is going to be jam-packed as the day progress. And this weekend is specially dedicated to this 93rd Battle of the Maroons. Not only the golden wings, you get the silver wings too at the Ananda Nalanda big match. Yeah, two leading Buddhist schools, Olcott schools. Poor piece of fielding there. That's the second boundary for Rusira Vilochana in this over. Rather expensive one from Nethma Samaravira. 24 for 1 Nalanda. Aurudata Kaling Aurudu with Genie Debit MasterCard. Get ready to celebrate Aurudu with Genie. Get your Genie Debit MasterCard by downloading the Genie app today. It's easy as that. Heels Crest Naimeris sausages, the bite that bites back. Make sure you guess and win on the Papare Cricket Facebook page by commenting on our competition Prima Kotumi Guess and Win. You will be able to win hot and spicy gifts from Prima Kotumi. So make sure you go and comment on the competition. Full toss, I think Rusuru missed it out, but the fielding also missed out on cutting that boundary off. We sometimes say all around it was a good piece of cricket when you have a good ball, good batting skills and good fielding skills. But overall, that time, that was not so good. Kavisha Mendes overstepping that time. See, I get the feeling if you can survive the next 3 overs, the Nalanda batters are going to be much more comfortable. Yes, they've lost a free scoring bat, Samarako early on, but these two can make amends. The Nalanda captain mentioned 250 as a total. I hope they'll get it by tea. Yeah, as I said earlier, Haritha, there's not any moisture available on this SSC pitch because of yesterday's rain. The sun is coming down pretty heavy, so from Ananda's point of view, they need to maximize this first hour or so. They dropped Rusiru Vilochana early on. You have the fielder in place for that very particular shot from Sadev Samarasinghe. Vidunu Vijay Bandara, the wicket keeper. He'll still be carrying that guilt of dropping Vilochana early on. See, that was a pretty straightforward catch. You have to make an effort to drop it. That's how the game goes. Safe wicket keeper, good competitive bat. He will need to be good in front of the wickets too as opening bat. Usually has done well. See, this is what I'm trying to tell. It's only a slip and gully now. It's only the 8th over. If you want to be defensive to that extent, you miss out on the attacking aspect of picking up wickets. That will help the batters. Lovely. Rusiru Vilochana. Now I think he has found his mojo, found his rhythm in batting. Shot and was asked to be hit. It sat nicely for Vilochana. That's his 4th boundary. That was very well positioned to play.
Played it front of square. That's the good thing about it. Washed it to the middle of his bat. That's the attribute of a good bat. Facing the new ball. Batting well in front of his crease. Boundaries are flowing here for Nalanda College. Second in this over for Rusiru Vilochana. Now 2 overs, Rusiru Vilochana have been able to score 2 boundaries each. So the pressure is now back on to Ananda College bowlers. They are leaking runs here. Full ball, short ball, full ball. Dispatch to the boundary. You're asking for trouble. Nalanda have got the start they wanted. 34 for 1 in only the 8th over. Beautifully placed. It's good cricket from Vilochana. Identified that the field at mid-off was little deep, so got the single he needed. 8 overs completed, 35 for 1. මේ අසනීපයක් වෙනවා කියන්නේ පවුල් පිටින්ම වැටෙනවානේ අඩියටම. වාහනයක් පාවිච්චි කරන එකත් ලේසි නෑ. ඇක්සිඩන්ට් එකක් කියන්නේ වැටෙනවා ෂුවර් අඩියටම. මේ පොරකමක් කියන්නේ බිස්නස් වැටෙනවා අඩියටම. මේක තමයි වෙලාව හොඳ රැකවරණයක් ළඟ තියාගන්න හයියට. 60 වසරක රැකවරණයේ විශ්වාසය ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස්. වැටුණත් අඩියටම අපි ගේනවා ඉහළටම. ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. Heels Crest Naimeris sausages. The bite that bites back. තුන්වැනි සුලෝහිත සංග්‍රාමය SSC පිටියේදී ක්‍රියාත්මකයි. ලකුණු 35 එක් කඩුල්ලකට නාලන්දා විද්‍යාලය දැවීගේ ප්‍රතිකරු යසිරු සමරකෝන්. පන්දු යැවීමේ වෙනසක්. ඉසුරු වීරසූරිය කැඳවනවා පන්දු යැවීමට ආනන්ද විද්‍යාලයේ පන්දු බලෑනිය පැත්තෙන්. මාතක ඉන්නවා ඔබ දන්න නමක් ශ්‍රී ලංකා ක්‍රිකට් වල බැබළුණු ක්‍රීඩකෙක් චාමර කපුගෙදර. අයිබෝන් චාමර. අයිබෝන් සුබෝදෑසනක් අසංක. සුබෝදෑසනක් ඔබටත්. ඉසුරු වීරසූරියගේ ලකුණු දත්තයන් කඩුළු 27ක් දවාගෙන තිබෙනවා මේ තරඟ වාරය තුල. උදෑසන සැසිය තරමක් වේග පන්දු යවන්නන්ට සහායක් ලබා දුන්නා. ඒ වගේම අප දුටුවා පන්දු රැකීමේ දුර්වලතා කිහිපයක්. ඔබ ශ්‍රී ලංකා කණ්ඩායම හිටපු දක්ෂ පන්දු රකින්නෙක්. ඒ ගැන ඔබේ අදහස මොන වගේද? ඔව් අපි දැක්කා උඩ පන්දුවක් ගිල යනවා මම හිතන්නේ කණ්ඩායමේ හොඳම පිතිකරුගේ උඩ පන්දුව. දකුණු අතරට ඇවිල්ලා හිටපු පිතිකරුක් රුසුරුගේ උඩ පන්දුව තමයි ගිලී ගියේ. ඒක ආනන්ද කණ්ඩායමට ගොඩක් දුරට දරුණුවට බලපාන ආකාරයක් තියෙනවා. මොකද ඔහු නැවත දැන් ලකුණු අතරට ඇවිල්ලා තිනවා. නැවතත් පාසුවෙන් මහරවා යවනවා ෆයින් ලෙග් වෙතට. පන්දු රකින්නෙකු නැහැ. අන්තේ පහසු ලකුණු කිහිපයක් සදෙව්ට. අපි කතා කරමින් හිටියේ රුසිරු විලෝචන මේ වසරේ නාලන්දා විද්‍යාලයේ හොඳම පිතිකරුවා. ඔහුගේ උඩ පන්දුව තමයි ගිලිහෙන්නේ විදුන විජය බණ්ඩාර අතින්. මොනවද ඔබ දුටපු දැකපු අඩුපාඩුකම්? ඔව් විශේෂයෙන් මේ වගේ තරගයක පොඩ්ඩක් අවධානය වැඩි ක්‍රීඩකයන්ට ඉතින් ඒකත් බලපාන්න නැති. මම හිතන්නේ ක්‍රීඩකයන්ට පොඩ්ඩක් පොඩි වෙලාවක් යනවා ඔවුන්ගේ නැවතත් සුපුරුදු ස්වභාවයට පැමිණෙන්න. ඉතින් ඒක විය යුතුයි. නමුත් පළවෙනි සෙෂන් එකේ ගොඩක් වැදගත් වෙනවා කණ්ඩායම් දෙකට. ඒ වගේ උඩ පන්දුව ගිලී යාම ඉතාම අවාසනාවන්ත දෙයක් විය හැකි කණ්ඩායමට. පසුවට බලපාන්නට පුළුවන් මේ පිතිකරු සිටින රිද්මයත් එක්ක මේ තරගවාරය තුල ලකුණු 10 මේ තරගවාරයේදී පසු කළ පළමු පිතිකරු තමයි රුසිරු විලෝචන. ඒ වගේම
චාමර ඔබ කිව්වත් වගේ වසර දෙකකට පස්සේ තමයි අවස්ථාව ලැබෙන්නේ මේ ක්‍රීඩකයන්ට ප්‍රේක්ෂකයන් ඉදිරියේ ක්‍රීඩා කරන්න. විශේෂයෙන්ම මහා ක්‍රිකට් තරඟයක් ලොකු පීඩනයක් සෑහෙන ප්‍රේක්ෂක ජනකායක් පැමිණ තිබෙනවා අද දිනේදී. ඒ වගේම ප්‍රීතිഘോഷ ඇහෙනවා. ඒ නිසාම අපිට හිතෙනවා යම් කිසි විදියකින් පීඩනයක් තිබෙනවා කියලා මේ පිතිකරුවන් වෙත. ඔව් විශේෂයෙන් නරඹන්නන්ට විශේෂ අවස්ථාවක් වසර දෙකකට පස්සේ ඒ වගේම ක්‍රීඩකයන්ටත් ලොකු අභියෝගයක්. අර කෙටි පන්දුව පුල් කිරීම ස්ක්වෑර් ලෙග්හි සිට පන්දුව නැවත භාර කරද්දී ලකුණු දෙකකට අවස්ථාව. හොඳ පන්දු රැකීමක් ක්‍රීඩකයාගෙන්. ඇත්තටම මේ පන්දුවාරය ඊතරම්ම සාර්ථක නැහැ ඉසුරුගෙන්. මොකද එල්ලේ තාම හරියාකාරයෙන් ලබා ගන්නට හැකියාවක් නැහැ ඔහුට. ඉතින් දඟපන්දු යන්නේ වශයෙන් මම හිතන්නේ ඉක්මනටම එල්ලේ ලබාගත යුතුයි පිතිකරුවන්ට අභියෝගයක් එල්ල කරන්න. ඔව් වමත් දඟපන්දු යවන්න ඔහුව කැඳවා තිබෙන්නේ. දකුණත් පිතිකරුවන් දෙදෙනාට ලොකු අභියෝගයක් එල්ල කිරීමේ අදිටනින් විය යුතුයි. උදෑසන සැසිය ගැන ඔබේ අදහස මොන වගේද? මේ කාලගුණ තත්ත්වයත් එක්ක වේග පන්දු යවන්නන් පන්දු යවු විදිය හොඳද? ඔව් මම විශ්වාස කරන ආකාරයට නාලන්ද කණ්ඩායම ගොඩක් ඉදිරියෙන් සිටින යුතුයි. මොකද පළවෙනි මම හිතන්නේ පන්දුවාරයේ අවසානයි නාලන්ද කණ්ඩායම 42ට එක කඩුල්ලක් දැවේ. මොකද නාලන්ද කණ්ඩායමට එක කඩුල්ලක් නාලන්ද කණ්ඩායම එක කඩුල්ලයි දැවී ගියේ. ඉතින් SSC ක්‍රීඩාපිටියේ සාමාන්‍ය වේග පන්දු යන්නන්ට පළවෙනි පැය ගොඩක් සහයෝගයක් ලබා දෙන තනතිරුවක්. ඉතින් ආනන්ද කණ්ඩායම ඊට වැඩි කඩලු දෙක තුනක්වත් බලාපොරොත්තු විය යුතුයි. හතලිස් දෙකයි කඩුල්ලයි නාලන්දා විද්‍යාලයේ රුසිරු විලෝචන පිතිකරණ අන්තයේ මේ වසරේ සාර්ථකම නාලන්දා විද්‍යාලයේ පිතිකරු. ඒ වගේම නැවතත් කවිෂ කැඳවා තිබෙන්නේ. කවිෂ මෙන්ඩිස් පන්දු යැවීමට. කවිෂ තරම් උස නැති වේග පන්දු යවන්නේ. මේ වගේ පන්දු යවන්නේ කොගෙන් අපිට මොන වගේ දේවල්ද බලාපොරොත්තු වෙන්න පුළුවන්? ඔව් ගොඩක් උස නැති වේග පන්දු යන්නේ ගොඩක් පන්දුව ස්කිට් වෙලා තමයි පිතිකරුවන්ට එන්නේ. ඉතින් ඔහුට ඉක්මනට පහර දිය යුතුයි. මම හිතනවා කවිෂ හොඳ පන්දුවර කීපයක් එල්ල කරා. මොකද ඔහුගේ පන්දුවට ගිලී උඩ පන්දුව ලබා ගත්තා නම් සමහරට ඔහු තව කඩලු දෙක තුනක් ලබා ගන්නට අවස්ථාවක් තිබ්බා. මොකද ඔහුගේ පන්දුවේම ඉතාම හොඳයි අද උදේ පාන්දු. 38ක සබඳතාවයක් මෙතෙක් මේ පිතිකරුවන් දෙදෙනා අතර. එවරත් සෑහෙන ඉදිරියට ගමන් කොට තිබුණේ රුසිරු. මෙයත් මේ වෙනකොට නූතන ක්‍රිකට් ක්‍රීඩාවේ ඉතාම කතාබහට ලක් වෙන දෙයක්. ඔව් බොහොම පෙරලියට ලක් වෙච්ච දෙයක්. ඉතින් තරඟ නීති රීතිත් වෙනස් වුණු සන්දිස්ථානයක් වුණා. මේක ඉතාම හොඳ පහරක්. නමුත් ස්ථානගත කිරීමක් නැහැ. නමුත් රුසිරු ගොඩක් ඉදිරියෙන් සිටි. ඔව් හොඳ පන්දුවක්. පිත්ත පර යනවා. අවස්ථා කිහිපයක් අප දුටුවා වේග පන්දු යවන්නන් තුලින් පිතිකරුවන්ගේ පිත්ත පරය පන්දුව ගමන් කරන ආකාරය. මුලින් සඳහන් කරපු ආකාරයට කවිෂ හොඳ පන්දු මම දන්නේ වැඩි ප්‍රමාණයක් එල්ල කරා. මීට ප්‍රථම ඕවරයට කලින් හතර කීපයක් ලබා ගත්ත රුසිරු. නමුත් ඊට කලින් පන්දුවර කීපෙම ඔහු දැඩි පීඩනයක් එල්ල කරා පිතිකරුවන් දෙදෙනාට. ඔව් තරම් උස නැති වේග පන්දු යවන්නන් ගැන අපි කතා කළා. ශ්‍රී ලංකාව පැත්තෙන් ධම්මික ප්‍රසාද්, ඒ වගේම පාකිස්තානයේ පැත්තෙන් මොහමඩ් සමි වගේ පන්දු යවන්නන් මට මතක් වුණා. කපුව ඔබ කතා කරද්දී වේග පන්දු යවන්නන් ගැන. ඔව් ශ්‍රී ලංකා කණ්ඩායමෙන් ධම්මික ප්‍රසාද් ඔබ සඳහන් කරගන්න ඒවන් නුවන් කුලසේකර ශ්‍රී ලංකා කණ්ඩායමට සෑහෙන මෙහෙවරක් විශේෂයෙන් එක් දින තරඟවල සිද්ධ කරපු ක්‍රීඩකයෙක්. ඉතින් කවිෂ වගේම ඔවුන්ට තරම් උස නැති ක්‍රීඩකයෙක්. තවත් හොඳ ඩ්‍රයිව් පහරක්. නමුත්
ස්ථානගත කිරීම නැවතත් සාර්ථක නැහැ. ඉතින් වැදගත් වේ ඉදිරියට යනකොට ආනන්ද නාලන්ද කණ්ඩායමට මේ පහරවල් ලකුණු ලැබෙන පහරවල් බවට පරිවර්තනය කර ගැනීම ගොඩක් වැදගත් වේ. ඔයත් වැදගත් ප්‍රතිකරණ ඉනිමක් ලකුණු වලින් විශාල වලට වඩා ස්ථානගත කිරීම ඒ වගේම හොඳ පහරවල් එල්ල කිරීම. ඉරුත් ගිම්ෂාන් ඔහු ප්‍රතිකරණයට එද්දී අපිට නරඹන්නට ගොඩක් දේවල් තිබේවි. කෙටි පන්දුවට පුල් කිරීමට උත්සාහය උඩ පන්දුව අලංකාරයි රැක ගන්නවා. දෙවැනි කඩුල්ල දැවී යන්නේ නාලන්දා විද්‍යාලයේ සදේව් සමරසිංහ. හොඳ උඩ පන්දුවක් පන්දු රැකීමෙන් ආනන්ද කණ්ඩායමට එක ලකුණක් ලැබුණා කියලා මම විශ්වාස කරනවා. ඉතාම හොඳ උඩ පන්දුවක් ඉදිරියට පැන ලබාගත් උඩ පන්දුවක්. පන්දු කිහිපයක් පිටිනට එපිටින් යවා උගුලට හසු කරගත්තා කියන්න පුළුවන්. මේ කඩුල ගැන අපි කතා කරමු මේ පන්දුවාරයෙන් පසුව. පන්දුවාරයේ අවසන් දෙවැනි කඩුල දැවී ගිය පන්දුවාරය 43යි කඩුළු 2යි. අලංකාර උඩ පන්දුව පියවර කිහිපයක් ඉදිරියට පැමිණෙන්නට තිබුණේ. ඉතාම හොඳින් නිර්ණය කළා කපුව. ඔව් පන්දු රකින්න ඉතාම විශේෂ උඩ පන්දුවක්. මොකද පන්දු රකින්නකොට ඉදිරියට පැන ලබා ගන්න උඩ පන්දු ඉතාම අසීරු උඩ පන්දු ලෙස අපි විශ්වාස කරනවා. ඉතින් ඒ වගේ උඩ පන්දුවක් ලබා ගැනීම කණ්ඩායමට සෑහෙන ලොකු ආත්ම විශ්වාසයක් ලබා දෙන උඩ පන්දුවක්. පන්දුවාර 10ක නිමාව පිතිකරුවන් සහ පන්දු යවන්නන් පන්දු රකින්නන් විනිසුරුවන් සිසිල් පැන් පානයක නිරත වෙමින් තිබෙන්නේ. 43යි කඩුළු 2යි. අපි නැවතත් පැමිණෙමු සිසිල් පැන් පානයෙන් අනතුරුව. Anike hot and spicy, cheering skirt dekada navy, sadde devi, kappe ate, match එක fun කරලම දාවි, සර devi, hot and spicy cheer එකට ප්‍රීම කොත්තුමි fun තමයි. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික්ස් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. ප්‍රීමා කොත්තුමි fun තමයි. These days, everyone's into stock. No, not that kind of stock. Nope, that's livestock. Not this kind of stock either. I'm talking about stock that's exciting, exhilarating, regulated, and so easy to manage. Buy and sell stocks with convenience using Genie. Genie, log on to. නැවතත් ඉසුරු වීරසූරිය පන්දු යවීමට කැඳවන්නේ වමත් දඟ පන්දු යවන්න. නවක පිතිකරු කුෂ්මිත සිල්වා කඩුල්ල දවා ගැනීමෙන් පසුව ගොඩක් වැදගත් වෙයි ඉසුරු මේ අන්තයෙන් පිතිකරුවන්ට පීඩනයක් එල්ල කිරීම. මොකද තවත් කඩුල්ලක් ඉක්මනින්ම ලබා ගත්තොත් ආනන්ද කණ්ඩායමට සෑහෙන ඉදිරියට පැමිණිය හැකියි. මේ වෙනකොට ඉලක්කය සොයාගෙන තිබෙනවා. ඔව් හොඳට ආරම්භ කරා මේ පන්දුවාරය. ඉතින් මේ ඉතුරු පන්දු කීපයක් මේ ආකාරයෙන් පන්දු යැවීදී විශේෂයෙන් රුසිරුට ලකුණු ලබා නොදී පන්දු වාර කීපයක් යෙදිය යුතුයි ආනන්ද කණ්ඩායම. වාර ඉක්මන් ලකුණ සාර්ථකයි පිතිකරුවන් දෙදෙනා. ඔව් නාලන්ද කණ්ඩායම වෙනුවෙන් රුසිරුගේ වගකීමක් වේ යුතුයි මේ පන්දුවාර කීපය පරීක්ෂාකාරීව පහර දීම සහ ඔහුගේ කඩුල්ල අතැතිව තිබීම. කුෂ්මිත සිල්වා නවක පිතිකරු ලකුණු 23ක සාමාන්‍යයක් තිබෙන්නේ. හොඳ මිනිම ලකුණු 80ක නිමක්. ඔව් ඇවරේජ් එක තරම් සාර්ථක නැහැ. නමුත් ඔහුගේ කඩුල්ල මේ අවස්ථාවේ සෑහෙන වැදගත් වෙයි නාලන්ද කණ්ඩායමට.
අනිවාර්ය නාලන්ද කණ්ඩායම මේ පිතිකරුවන් දෙදෙනාගෙන් සම්බන්ධතාවය විශේෂයෙන් ලකුණු වලින් පමණක් නෙවෙයි කාලයෙන් ඒ වගේම පන්දුවාර වලිනුත් මම හිතන්නේ සෑහෙන වැදගත් වෙයි. නැවතත් ඉලක්කය හිමයි. අපි බලමු පෙර දැවීගේ කඩුල්ලේ පුනරූපණය කපු හොඳ උඩ පන්දුවක්. හොඳ උඩ පන්දුවක් ඒ වගේම හොඳ පන්දුවක් කවිෂගේ මොකද ඉදිරි පාදයේ තමයි මෙතරම් වෙලා ක්‍රීඩා කෙරෙව්වේ ඔහු නමුත් සර්ප්‍රයිස් බවුන්ස් එකක් කියලා අපි කියනවා. ඉතින් හොඳ පන්දුවක්. තාම හොඳ පන්දුවක් කෙලින් ගමන් කළේ. තාම හොඳ පන්දුවක් යම් කිසි දඟ කැවීමක් තිබ්බද කියා අපි දුටුවා ඒ පන්දුවේ. පන්දුවාරේ නිමයි 44යි කඩුළු 2යි. Benike hot and spicy, cheering skirt dekada navy, sadde devi, kappe ate, match එක fun කරලම දාවි, සර devi, hot and spicy cheer එකට ප්‍රීම කොත්තු මී fun තමයි. Colombo 3-in-1 face wash, face cream, 3-in-1 fixaker, sharply. ඇංක නිවඩෙල් යෝගට් යෝගට් එකක් විතරක්ම නෙමෙයි. පළමු සැසියේ පළමු පැය අවසන් වී තිබෙන්නේ 44යි කඩුළු 2කට. නාලන්දා විද්‍යාලයේ රුසිරු විලෝචන තවමත් කඩුල්ලේ රැඳී සිටිනවා. වාසනාවත් ඔහුට ලැබුණා. ඒ වගේම කුෂ්මිත සිල්වා නවක පිතිකරු හැටියට අනෙක් අන්තේ. ඔව් කලින් කඩුල්ලත් එක්ක තරගේ නැවතත් සම්බරතාවය කණ්ඩායම් දෙකටම ඇදී ගියා. මොකද නාලන්ද කණ්ඩායම දෙවෙනි කඩුල්ල දැවී යාම නිසා නිසියාකාරයේ එල්ල නොමැති පන්දුවක් ලෙග් සයිඩ් එක අපි දැක්ක කවේෂකින් පන්දු කීපයක් ලෙග් සයිඩ් එකකින් එල්ල කරා. ඉතින් ඒ තමයි ඔහුගේ දැක්ක එකම දුර්වලතාවය. නැත්තම් ඊටම හොඳින් පන්දු යවුවා කවේෂ මේ තරම් දුරට. නැවතත් ඔහුගේ කෙටි පන්දු ආයුධය අපදුටුව ටිකක් හිතන වේග පන්දු යවන්නේ. ඔව් කවේෂ අනිත් ක්‍රීඩකයන්ට වැඩිය පොඩ්ඩක් ඉදිරියෙන් තින්නවා කියලා මම විශ්වාස කරනවා. ඔහු පන්දු යවන ආකාරය ඔහුගේ විශේෂයෙන් අපි කියන ඇටිටියුඩ් එක ඔහුගේ ඒ ඇටිටියුඩ් එක ඉතාම හොඳයි. වේග පන්දු යනකොට තිබිය යුතු දෙයක්. විශේෂයෙන් අපි ධම්මික ප්‍රසාදකින් එහෙම දැකලා තියෙන ඇටිටියුඩ් එක ඔය වගේ ගොඩක් වෙලාවට නිතරම පිතිකරුවන් දෙසටම එල්ල කිරීම. ඉතින් ඉතාම හොඳ දෙයක් මේ වගේ ලාබාල ක්‍රීඩකයන් මේ වගේ හැසිරීම. ඉතින් සන්තෝෂයි වගේ දේවල් දකින්න ලැබීම. ඒ වගේම මානසික ඒකාග්‍රතාවයේ මිදීම ඔබ මතක් කළපු ධම්මික ප්‍රසාද් විශේෂයෙන්ම හරිම දක්ෂයි පිතිකරුගේ මානසික ඒකාග්‍රතාවයට කරදර කරන්නේ. ඔව් පිතිකරුවන්ට පන්දුවෙන් පමණක් නෙමෙයි වෙන ආකාරවලිනුත් පීඩනයක් එල්ල කරන්න ධම්මික වගේ ක්‍රීඩකයෝ ගොඩක් සමත් වෙනවා. ඉතින් ඒ දෙත් තිබිය යුතුයි ක්‍රීඩකයන්ට. මොකද ක්‍රීඩාවෙන් ඒ කියන්නේ ක්‍රීඩා දක්ෂතාවයෙන් පමණක් නෙමෙයි ක්‍රීඩා කරන්න දැන් ඉදිරියට යනකොට ඉතින් ගොඩක් වැදගත් දේවල් වෙනස් දේවල් සිද්ධ වෙනවා. ඉතින් ගොඩක් හොඳ දේවල් මේ වගේ අවුරුදු 19 කාල ක්‍රීඩකයන්ගෙන් දකින්න ලැබීම ගොඩක් සන්තෝෂයි. එළින්ම පාදේ වදින්නේ ප්‍රබල ඉල්ලීමක් කරනවා. නමුත් විනිසුරු අවස්ථාව ලබා දෙන්නේ නැහැ. දැවී යාමකට සෑහෙන ආසන්න අවස්ථාවක්. බොහොම ආසන්න අවස්ථාවක්. විශේෂයෙන් පිත්තේ දැවටුන් නැත්තම් පන්දුව ගොඩක් දුරට ඉතාම ආසන්න අවස්ථාවක්. සෑහෙන ආසන්න අවස්ථාවක්. කවිෂ තෙවැනි කඩුලටත් සෑහෙන ලං වුණා කියන්න පුළුවන්. ඔව් කුෂ්මිත බොහොම වාසනාවන්ත ක්‍රීඩකෙක්. අපිට පේන ආකාරයට බොහොම වාසනාවන්ත ක්‍රීඩකෙක් කුෂ්මිත ඒ අවස්ථාවේ. ඉතින් නැවතත් ෆුල් ටොස් පන්දුව පහසුවෙන් හරවා යවනවා ස්ක්වයර් ලෙග් වෙතට. තීරණාත්මක අවස්ථාවක් විය හැකි තරගයේ උඩ පන්දුවක් ගිලී ගියා. බොහොම ආසන්න අවස්ථාවක් දැවී යාමකට පාදයේ වැදී දැවී යාමට තිබ්බ අවස්ථාවක්. නමුත් තාමත් පිතිකරුවන් දෙදෙනා නොදෙවි ක්‍රීඩා කරනවා. ඉතින් නාලන්ද කණ්ඩායම සුසුමක් හෙළනවා ඇති අනිවාර්යයෙන්. ඔව් සැනසුම් සුසුම් අනිවාර්යෙන්ම හෙළනවා ඇති මේ මොහොතේ. කුෂ්මිත සිල්වා කෙසේ වෙතත් වාසනාවන්තයි මේ මොහොතේ. නැවතත් කඩුල්ල තුලටමයි. ඉතාම හොඳ පන්දු යවන්නෙක් අවස්ථා කිහිපයකදී පමණයි අප දුටුවේ ෆුල් ටොස් පන්දු කිහිපයක් යනවා. 12 වෙනි පන්දුවාරයේ නිමාව 47යි කඩුළු 2යි නාලන්දා විද්‍යාලය.
Heels Crest Naimiris sausage, the bite that bites back. Protect your child's education even in your absence. School Fee Protector from Sri Lanka Insurance makes sure your child's education continues uninterrupted by paying their school fees in case of an untimely demise or total permanent disability of the parent. Go ahead. Ensure your child gets the future they deserve with School Fee Protector from Sri Lanka Insurance. Sri Lanka Insurance, like a father, like a mother. අනුතුන්වැනි සුළුහිත සංග්‍රාමයේ ප්‍රථම දිනය ප්‍රථම භාගය ප්‍රේක්ෂකයන්ට තරගයේ විවෘතයි. පාසල් ප්‍රේක්ෂකයන් ඒ වගේම අනිකුත් ප්‍රේක්ෂකයන්ටත් ඉතාම විනෝදකාමී අවස්ථාවක් SSC ක්‍රීඩාංගණය තුල මේ වන විට ශබ්දය කෙමෙන් වැඩි වෙමින් තිබෙනවා. ඉසුරු වීරසූරිය තමන්ගේ තෙවැනි පන්දුවාරය යවමින් සිටින්නේ. හොඳ පන්දු රැකීමක් විශේෂයෙන් පන්දු රකින්නන්ගේ යුතුකමක් තියෙනවා පන්දු යවන්නන්ට සෑහෙන සහයෝගයක් ලබා දෙන්න. ඉතින් ඒ වගේ පන්දු රැකීම් වලින් ගොඩක් පන්දු යවන්නන්ට සෑහෙන හොඳ ශක්තියක් ලැබෙනවා. තරමක් අත ටිකක් පහතින් යවපු පන්දුවක් පිත්තේ ඇතුල් කෙළවරේ වදින්නේ. අපරක්ෂාකාරී පහරක් රුසිරුගින් මම හිතන්නේ මේ අවස්ථාවේ කණ්ඩායමට මෙවැනි පහරවල් නැත්තම් මෙවැනි ලකුණු රැස් කිරීම පහරවල් වලට යෑම ඊතරම් සුදුසු අවස්ථාවක් නෙවෙයි. මොකද සම්බන්ධතාවයක් ගොඩනැගිය යුතු අවස්ථාවක ඊටම අපරක්ෂාකාරී පහරක් එල්ල කරේ. වගේම ඔබ මතක් කළ පීඩනය පන්දු රකින්න ෂෝට් එක්ස්ට්‍රා හි සිටින පන්දු රකින්න සෑහෙන පීඩනයක් දෙනවා මේ පිතිකරුවන් දෙදෙනාට. නැවතත් ඔහු අතටයි පන්දුව. ඔව් ඉසුරු ඔහුගේ එල්ල හොඳ ආකාරයෙන් ලබාගෙන තිබෙන බව පෙනී යනවා. හොඳින් පන්දු යවනවා. ඊටාම හොඳ පන්දු කීපයක් එල්ල කරනවා. ඉතින් මේ ආකාරයෙන් දිගටම පන්දු යවුවොත් මම හිතන්නේ රුසිරුට සෑහෙන පීඩනයක් එල්ල කළ හැකි ආනන්ද කණ්ඩායමට. දෙවන ලකුණත් ලබා ගන්නවා පන්දු රකින්න නැවතත් පන්දුව භාර කරද්දී සාර්ථකයි. දෙවැනි ලකුණත් රුසිරු විලෝචන තමන්ගේ ලකුණු සංඛ්‍යාව 30 දක්වා හිලනක්වා ගන්නේ. මේ තමයි ඉසුරු සිදු කළ යුතු නැත්තේ. මොකද හොඳ පන්දු තුනකට පස්සේ වගේ පන්දුවකින් පිතිකරුවාගේ පීඩනය සෑහෙන විදිහට ලිහිල් වෙනවා. ඉතින් එය මග හරවා ගන්න ඉසුරු කටයුතු කළ යුතුයි ඉදිරියේදී. මොකද හොඳ පන්දු තුනකට පස්සේ අනිවාර්යයෙන්ම ඊළඟ පන්දු කීපයක් පීඩනය එල්ල කළ යුතුයි පිතිකරුවට. ඉතාම හොඳ දෙයක් අපු ඔබ මතක් කළේ මේ ඉන්න පාසල් ක්‍රීඩකයන්ගේ ෆෝකස් එක නැත්තම් ගොඩක් වෙලා එකම ඒකාග්‍රතාවයක මනස තියාගන්න පුළුවන්ද කියන ප්‍රශ්නය අපි මින් පෙරත් කතා කරමින් හිටියා මේ ගැන. ඔව් විශේෂයෙන් අපි කතා වෙන හැම අවස්ථාවකම කතා වෙනවා පේෂන්ස්. පන්දු යවන්නන්ට පිතිකරුවන්ට දෙදෙනාටම. ඉතින් පේෂන්ස් කියන එක සෑහෙන වැදගත්. පන්දු යවන්නන්ටත් එක අන්තයක පිතිකරුවෙක් රඳවා තැබීමෙන් ඔහුට පීඩනයක් එල්ල කිරීම. හොඳ පන්දුවාරයක්. නමුත් ඉසුරුගෙන් පන්දුවාරය අවසానයි. ලකුණු 42යි කඩලු දෙකට නාලන්ද කණ්ඩායම. Heels Crest Naimiris sausage, the bite that bites back. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයෝටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. Prima Kotomi Fantamai. හතලිස් නමයයි කඩලු දෙකකට මේ වන විට නාලන්දා විද්‍යාලය මේ සැසිය මේ පළමු පැය කණ්ඩායම් දෙකකටම සමබරයි කියන්නට පුළුවන්. එක් හොඳ සබඳතාවයක් අප දුටුවා. ඒ වගේම පන්දු යැවීමෙන් කවිෂ මෙන්ඩිස් ඉතාම හොඳ පන්දුවාර කීපයක් යවුවා. යහන් ගුණසිංහ මේ වන විට පන්දු යැවීමට කැඳවා තිබෙන්නේ නවක පන්දු යවන්නා හැටියට. ඔව් ඒ වගේම අපිට පෙනී යනවා කණ්ඩායම් දෙකේම ප්‍රේක්ෂකයෝ පාසල්වල ක්‍රීඩකයෝ නැරඹීමට පැමිණෙන ආකාරය. ඉතින් ටික ප්‍රේක්ෂාගාර පිරියනවා. ඉතාම හොඳ ලකුණක් එන්නම තරගයොත් උණුසුම් වෙනවා. සමග ප්‍රේක්ෂකයොත් වැඩි වෙනවා. ඉතින් ඒක තමයි සිදුවිය යුත්තේ. යහන් ගුණසිංහ මේ තරඟ වාරයේ කඩලු 10ක් දවාගෙන තිබෙනවා. නමුත් හොඳ පන්දු යවන්නේ හොඳ උසක් තිබෙන වේග පන්දු යවන්නේ.
අපි බලමු කොහොමද ඔහු මේ උස භාවිතා කරන්න කියලා. SSC තනතිරුවේ ඔව් SSC තනතිරුව ඔහුට සුබදායි තනතිරුවක් වගේ පේනවා. මොකද බවුන්ස් එක මොකද කවිෂකෙන් පස්සේ යෂයන්ගේ පන්දුව ඉපිලීම අපිට වෙනසක් සිදු වෙනවා අනිවාර්යයෙන්ම දැක්කත හැකි පළවෙනි පන්දුවෙන් පස්සේ. සාමාන්‍යයෙන් ශ්‍රී ලංකාවේ දකින්නට අඩු ඉපිලීමක් SSC ක්‍රීඩා පිටියේදී ටිකක් දකින්නට පුළුවන්. ඒ වගේම පීසරාවල් පිටියේ සමහර විට ඔබ ක්‍රීඩා කරලා තියෙනවා සෑහෙන දේශීය තරග. මේ ශ්‍රී ලංකාවේ තරග තනතිරු ගත්තොත් ඔබ හිතන්නේ වේග පන්දු යවන්නන්ට වඩාත්ම උචිත සහ ඔබ සතුටු වුණු ඉපිලීමක් තිබෙන තනතිරු මොනවද? විශේෂයෙන් SSC තනතිරු පළවෙනි සෙෂන් එක පළවෙනි භාගය මම හිතන්නේ ගොඩක් දුරට ඉපිලීමක් තියෙන තනතිරුවක්. ඒ වගේම විශේෂයෙන් පල්ලගැලේ නුවර පල්ලගැලේ ක්‍රීඩාංගණයේ වේග පන්දු යවන්නන්ට ගොඩක් උචිත ක්‍රීඩාංගණයක්. SSC ක්‍රීඩාංගණයේ පළවෙනි පැය දෙක ගොඩක් දුරට වේග පන්දු යවන්නන්ට ගොඩක් හොඳින් බලපාන තනතිරුවක්. ඉතින් වේග පන්දු යවන්නෙක් උස තියෙනවා නම් මේ තනතිරුවේ ඇත්තටම පළවෙනි පැය දෙක සෑහෙන හොඳ සහයෝගයක් ලබා ගන්න පුළුවන්. ඔව් ඉතින් යහන් ගුණසිංහ හොඳින් පන්දු යැවීම සිදු කළොත් කවිෂ මෙන්ඩිස් අනෙක් අන්තයෙන් උස නැතිව කරපු දේ ඔහුට උසත් එක්ක කරන්න හැකියාව ලැබෙවි. ආනන්ද විද්‍යාලයේ ශිෂ්‍ය නායකයන් ඔවුනුත් මේ තරගයේ වැදගත් කාර්යභාරයක් ඉටු කරන්නේ. තාම හොඳ පන්දුවක් යෂයන්ගෙන් ඉල්ලීමක් එල්ල කරනවා. නමුත් විනිසුදුරාන් නිහඬයි. සෑහෙන හොඳ පන්දුවක්. ඒ වගේම යම්කිසි දෝලනයකුත් ඔහුට තිබෙනවා ඉපිලීම වගේම. ඉපිලීම වගේම තනතිරුවෙන් දෝලනයක් සිද්ධ වුණා. විශේෂයෙන් යෂයන්ගේ ඉතාම හොඳ පන්දුවක්. මතක් කළ යුතුයි වේග පන්දු යවන්නන්ගේ උසත් බවුන්ස් එකත් එක්ක පන්දුව ඉදිරියට එල්ල කිරීමෙන් ගොඩක් වාසි ලබා ගන්න පුළුවන්. මොකද පන්දු ඉපිලීමත් එක්ක පන්දුව යොමු කරන ස්ථානය ගොඩක් වැදගත් වෙනවා. මොකද කෙටි පන්දු වලට වැඩි ගොඩක් ඉදිරි එල්ල කරන පන්දු වලට ගොඩක් ලොකු සහයෝගයක් ලැබෙනවා. ඔය එතන තමයි ඇත්තටම අර ශ්‍රී ලංකා ක්‍රීඩකයනුත් විදේශ ක්‍රීඩකයනුත් අතර වෙනස. ශ්‍රී ලංකා කණ්ඩායම ඕස්ට්‍රේලියාව එංගලන්තය නවසීලන්තයේදී තරමක් අපහසුවෙන් පන්දුවට පහර දෙන්න උත්සාහ කරන්නේ. ඉතින් ඔබත් සෑහෙන සංචාරවල සහභාගී වුණු කෙනෙක්. ඒ අත්දැකීම ඔබට තිබෙනවා? ඔව් විශේෂයෙන් ඔබ සඳහන් කර ආකාරයට විදේශ ක්‍රීඩකයන්ගේ සහ අපේ වේග පන්දුවන්ගේ ලොකු වෙනසක් ඉස්සර තිබ්බා. මොකද අපි පන්දුව එල්ල කරන ඉලක්කය නැත්තම් පතිත කරන ඉලක්කය ගොඩක් පිත්තේ මැද අන්තයට තමයි එල්ල කරන්නේ. මොකද සහයෝගයක් ඇති තනතිරුවල ගොඩක් ඉදිරියට පන්දු යැවිය යුතුයි. පිතිකරුවන්ට පහරක් එල්ල කිරීමට යොමු කිරීමෙන් එයින් තමයි කඩුල්ල ලබා ගන්න තියෙන අවස්ථාව වැඩි වෙන්නේ. ඉතින් විශේෂයෙන් නවසීලන්තය, ඉංගලන්තය, ඕස්ට්‍රේලියාව වගේ රටවල් වල පන්දු යවන්න ගොඩක් අපි ඒ රටවල් වලට ගියාම ගොඩක් ඉස්සරහට පන්දු යැවීම තමයි කඩුල්ල ලබා ගන්න. ඔය පිළිමෙන් හොඳම ප්‍රතිඵල ලබා ගන්නට නම් ඔබ කියන පතිතය නැත්නම් ලෙන්ත් එක යොදාගත යුතුයි. එය පෙනෙනවා යහන් ගුණසිංහගේ පන්දු යැවීමෙන්. ඒ වගේම අපි දුටුවා කඩුළු රකින්න විදුන පන්දුව ලබා ගන්නේ ඔහුගේ පපුව සහ ඉනට මැද්දෙන්. ඉතින් ඊතරම් ඉපිලීමක් තිබෙනවා. හොඳ පන්දු වාරයක් යෂාන්ගෙන් හොඳ පන්දු කීපයක්ම එල්ල කරා. ඉතින් පළවෙනි පන්දු වාරය ඉතාම සාර්ථකයි. බලමු අවසාන පන්දුව කෙසේ සිද්ධ වෙයි කියලා. ඉතාම හොඳ පන්දුවක්. තවත් ඉල්ලීමක් නමුත් පිත්තේ වදින්නේ නැහැ. ඉතාම හොඳ පන්දු වාරයක් යෂෙන්ගෙන්. පන්දු වාරය අවසానයි. නාලන්ද කණ්ඩායම ලකුණු 52යි කඩලු 2ක් අවසන්. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයෝටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. Prima Kotami Fantamai. පනස් දෙකයි කඩුළු 2යි නාලන්දා විද්‍යාලය. රුසිරු විලෝචන සමගින් කුෂ්මිත සිල්වා පිතිකරුවන් හැටියට. ඒ වගේම නැවතත් ඉසුරු වීරසූරිය කැඳවනවා පන්දු යැවීමට. විද්‍යා මාවතන්තෙන්
කපු ඔබත් එක්ක කතා කරද්දී ඔබ වසර 5ක් මහා ක්‍රිකට් තරඟ ක්‍රීඩා කරපු ක්‍රීඩකෙක් මහනුවර ධර්මරාජ විද්‍යාලය වෙනුවෙන්. මහා ක්‍රිකට් තරඟයක පීඩනය ගැන අපි ඉස්සෙල්ලත් කතා කළා. නමුත් ඔබට සෑහෙන අත්දැකීම් තිබෙනවා පිටියේ මැදදී. ඔව් පීඩනය ඒ කියන්නේ පළවෙනි වසර කීපෙන් පස්සේ පීඩනයට වැඩිය ඒ අභියෝගය දක්ෂතාවයෙන් අතරට එම සෑහෙන වැදගත්. ඉතාලම හොඳ පහරක් කුෂ්මිතගෙන්. ඔව් මේ වගේ තරඟ කියන්නේ මහා සුලෝහිත සංග්‍රාමය කියන්නේ අපේ බිග් මැචස් ක්‍රීඩා කිරීම සෑහෙන ක්‍රීඩකෙක් විදිහට සෑහෙන ලොකු ප්‍රයිඩ් එකක් ගෙන දෙන කටයුත්තක්. ඉතින් මේක සෑහෙන මට වාසනාවන්ත වුණා බිග් මැච් කීපයක්ම ක්‍රීඩා කරන්න. ඒ අත්දැකීම ලබා ගන්න මට සමහරවිට හිතෙනවා ජාත්‍යන්තර එක් දින තරගයක් ක්‍රීඩා කරනවටත් වඩා ඇට්මොස්ෆියර් එක කියන්නේ මැද ක්‍රීඩා කරනකොට ඒ ලැබෙන ප්‍රතිචාරය සහ ඒ ලැබෙන සන්තෝෂය මම හිතන්නේ ක්‍රීඩකයන්ට ලබා ගන්න පුළුවන් හොඳම දෙයක්. ඉතින් මේ ක්‍රීඩකයන්ට වාසනාවක් තියෙනවා ඒ ලබා ගන්න, විශේෂයෙන් ප්‍රේක්ෂකයත් එක්ක මේ තරගයේ ක්‍රීඩා කරන්න ලැබීම ගොඩක් වාසනාවන්තයි. ඔව් ඒ වගේම ඔබ හොඳ ක්‍රීඩකයෙක් කියලා ඔප්පු වුණයින් පස්සේ ඊට සාධාරණ ඉටු කරන එක ඊටාම අපහසු දෙයක් සමහර වෙලාවට පාසල් ක්‍රීඩකයෙක් හැටියට. ඔව් විශේෂයෙන් ඒක තමයි වසර දෙකකට විතර පස්සේ තියෙන අභියෝගය. මොකද හැමෝම බලන් ඉන්න ඔයා ක්‍රීඩා කරන ලකුණු අතරට එනකල්. ඉතින් ඒක සමහරවිට වෙනම ප්‍රෙෂර් එකක් වෙනවා මේ බිග් මැච් එක ක්‍රීඩා කරනකොට. ඔබ ලකුණු අතරට ආයි යුතුයමයි කියන එක ගොඩක් වෙලාවට ඔළුවේ තියෙනවා. ඉතින් ඒක ඊට වැඩි අභියෝගයක් ප්‍රේක්ෂක විදිහට ක්‍රීඩා කරනකොට. සුත් කිරීමෙන් තවත් එක් ලකුණක්. ඒ වගේම ඔව් ලකුණු දෙකකට අවස්ථාව සපයා ගන්නවා. පන්දු රැකීමෙන් යම්කිසි මන්දගාමී ස්වභාවයක්. ඔව් විශේෂයෙන් පන්දු රැකීමටත් වඩා පිතිකරුවන් දෙදෙනා හොඳ කඩුල අතර දිව යාමක් මේ තමයි සිද්ධ විය යුත්තේ. හොඳ පාර්ට්නර්ෂිප් එකක් බිල් කරන්න අනිවාර්යයෙන්ම කඩුල අතර දිව යාම ගොඩක් වැදගත් වෙනවා පිතිකරුවන් දෙදෙනාට. රුසිරු විලෝචන අපි කතා කරමින් හිටියත් වගේ ඔහුටයි පීඩනය තිබෙන්නේ මේ මොහොතේ. ඔහු මේ වසරේ ලකුණු 10 පසු කළ පිතිකරුවෙක්. තරඟ වාරයේ පළමු වරට ලකුණු 10 පසු කළ පිතිකරුවා. නැවතත් ඉදිරියට පැන පන්දුව කළමනාකරණය කර ගන්නවා. 15 වෙනි පන්දු වාරයේ නිමාව 55යි කඩලු 2යි. මේ අසනීපයක් වෙනවා කියන්නේ පවුල් පිටින්ම වැටෙනවානේ අඩියටම. වාහනයක් පාවිච්චි කරන එකත් ලේසි නෑ. ඇක්සිඩන්ට් එකක් කියන්නේ වැටෙනවා ෂුවර් අඩියටම. මේ පොරකමක් කියන්නේ බිස්නස් වැටෙනවා අඩියටම. මේක තමයි වෙලාව හොඳ රැකවරණයක් ළඟ තියාගන්න හයියට. 60 වසරක රැකවරණයේ විශ්වාසය ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස්. වැටුණත් අඩියටම අපි ගේනවා ඉහළටම. ඇන්ක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. ඔබ යළිත් තරක් එකස්ව සිටින්නේ කොළඹ සිංහල සමාජ ක්‍රීඩා පීඩියේ සිටද papare.com ඔස්සේ ගෙනෙන 93 වන ආනන්ද නාලන්ද සුලෝහිත සංග්‍රාමයේ සජීවී තරග විකාශයත් සමගින් අද කාසිය වාසී ආනන්ද නායකයා ලබා ගැනීමේ අනතුරුව ප්‍රථමයෙන් පන්දු යැවීමේ අවස්ථාව ආනන්දේ ලබා ගත්තා. දැන් නාලන්ද කණ්ඩායම පන්දු වාර 15ක් අවසන් වුණේ ලකුණු 55යි කඩලු 2යි. මෙතෙන් පටන් මාත් සමගින් විස්තර කතනක කරන සුවිශේෂී ගණයේ පුද්ගලෙක් ඔබ ගැන යමක් සඳහන් කරොත් ආදි ආනන්දියෙක් ඒ වගේම වර්තමානයේ ශ්‍රී ලංකා ක්‍රිකට් ක්ෂේත්‍රයේ සුවිශේෂී ගණයේ තරඟ තීරකයෙකු වශයෙන් වැඩ කටයුතු සිදු කරන පුද්ගලෙක් ප්‍රියන්ත උදේරත්න. සුබ උදෑසනක් ප්‍රියන්ත. විශේෂයෙන්ම ප්‍රියන්ත තරඟයට දැන් හොඳ ආරම්භයක් ලබාගෙන තිබෙනවා. කණ්ඩායම් දිත්වයෙන්ම යම් ආකාරයේ අතුපසුවීම් සිදු වුණත් නාලන්ද විද්‍යාලය කණ්ඩායමේ හොඳ ආගමනයක් මේ වන විට අපිට පෙනෙන ආකාරයක් දැක බලා ගන්නට පුළුවන්. මම හිතන්නේ හොඳ ආරම්භයක් ලබා ගන්න අවස්ථාවක් තිබුණා ආනන්ද කණ්ඩායමට. නමුත් අවස්ථාවට මම හිතන්නේ බලාපොරොත්තු නොවිච්ච ආකාරයේ උඩ පන්දුවක් ගිලිහි යාම ඒ සාමාන්‍යයෙන් කණ්ඩායමට පොඩ්ඩක් මානසික වශයෙන් දැනෙන්නට ඇති කියලා මම විශ්වාස කරනවා. ඉවර යලිත් තරක් අපි කතා කරා පමණයි පන්දු රැකීම පිළිබඳව අවස්ථා කිහිපයක්ම නිර්මාණය වුණා ආනන්දයේ පැත්තට. තරගේ නාලන්ද විද්‍යාලයේ කණ්ඩායමේ මුල් පෙළ පිතිකරුවන් ඉක්මනින් ක්‍රීඩාගාරයට හරවා යවන. නමුත් ඒ අවස්ථා ලබා ගැනීමයි මේ මොහොතේදී සිදු විය යුත්තේ ආනන්දයේ පැත්තේ. ඔව් මම හිතන්නේ අනිවාර්යයෙන් මේ වගේ උඩපන්දු
ඒ වගේම අපි දැක්ක ඉතාමත් පහසු උඩ පන්දු දෙක දැන් මේ අවස්ථාවේදී ගිලී ගියේ උඩ පන්දු ඉතාමත් පහසු උඩ පන්දුවක්. නමුත් මම හිතනවා මේ අප දකින්නේ පුනරුපණය ඉතාමත් පහසුයි පන්දු රකින්න. ඇත්තටම මම හිතනවා පළමු ස්ලිප් ක්‍රීඩකයා වෙතට ගිය උඩ පන්දුව තමයි ඒ කවිෂ තමයි දෙවෙනි ස්ලිපේ ක්‍රීඩකයා හැටියට සිටියේ. ඔහු මම හිතන්නේ පන්දුව එන ඕන තරම් උඩ වෙලාව තිබ්බා. ඒ දැක්ක නිසා තමයි ඔහු පළමු ස්ලිප් ක්‍රීඩකයා වෙතට යන්න තිබිච්ච උඩ පන්දුව වෙතට ඔහු යොමු වන්නේ. ඉතාමත් දුර්වලයි. යරිතරක් හොඳ ඉපිලීමක් පන්දුවේ තිබෙනවා. කවිෂ මෙන්ඩිස් ගැන අපි සඳහන් කරොත් මේ ඔහුගේ පළමු මහා ක්‍රිකට් තරගය. ඔහුගේ පළමු පන්දුවාරයේ පළමු පන්දුවෙන්ම ඔහු කඳුලක් දවාගත් ඉතින් ඒ හොඳ ගැනත් අපි සඳහන් කරන්නට අවශ්‍යයි. අපිට දැක බලා ගන්නට පුළුවන් පෙර ලබා ගන්නට තිබූ කඳුල්ලේ අවසානවන්ත අවස්ථාව. ඔව් අපිට ඉතාමත් හොඳින් පැහැදිලිව පෙන්වු කරන අය පළමු ස්ලිප් ක්‍රීඩකයා වෙතට යන උඩ පන්දුවර තමයි ඔහු කවිෂ ඒ අවස්ථාවේදී යොමු වන්නේ. ඉතින් මම හිතන්නේ අර ඔහු ඉතාමත් හොඳින් දර්ශනය කරගත්තා ඒ උඩ පන්දුව. නමුත් ඔහුගේ අත් තුලට පැමිණෙන අවස්ථාව වෙනතෙක් ඔහු මොකද ඒ පමණ දුරට මම හිතන්නේ ඔහුට ආත්ම විශ්වාසයේ වැඩිවීමක් මම හිතන්නේ තිබ්බේ. ඔහුට එච්චර පහසු උඩ පන්දුවක් හැටියට ඔහු ලබා ගන්න ගියේ. කෙසේ වෙතත් ඒ පන්දුව යොමු කිරීමේදී අපි අනිවාර්යයෙන්ම යහන්ගේ ඉතාමත් හොඳ ස්ථානයක පන්දුව යොමු කරා. මම හිතන්නේ ඒ ඉතාමත් වැදගත්. මොකද විශේෂයෙන් මෙවැනි තනතිරුවකදී පන්දු යැවීමේදී මොකද පිටිකරවාව ඉදිරිපස්ස පාදයට ගෙන එහෙම ඒ වගේම අපි දකිනවා ඉතාමත් හොඳින් පන්දුව දෝලණය වෙනවා. පන්දුව පිටිකරවාගේ ශරීරයේ නිවතට යන ආකාරය අපි ඉතාමත් හොඳින් දකිනවා. ඒක මම හිතන්නේ හොඳම ඉලක්කයක පන්දුව පතිත කරේම අනිවාර්යයෙන්ම කඩලා දවා ගැනීමට හැකි වෙච්ච අවස්ථාවක් තමයි අපි දුටුවේ. විශේෂයෙන්ම වයස අවුරුදු 19න් පහළ තරග මාලාවල් තුලදී ඒ කණ්ඩායම් දිත්තේ අපි වෙන වෙනම කතා කරොත් නාලන්දේ පැත්තෙන් මුල් පෙළ පිටිකරුවන්ගේ බලෑනිය තමයි ඔවුන් විශාල ලකුණු පූර කරා ගෙන යන්න හැකියාවක් ලැබුණේ. ආනන්දේ පැත්තෙන් පන්දු යැවීම තමයි ප්‍රබලම බලෑනිය උනේ. ඔව් පැහැදිලිව මම හිතනවා අපි දන්නවා සාමාන්‍යයෙන් කාසිය වාසිය ජයග්‍රහණය කිරීම තුළින් මේ තනතිරු අපි මුල සිටම අපි අධ්‍යයනය කරා. ඒ අපි දුටුවා ඉතාමත් හොඳින් වේග පන්දු යවන්නට හොඳ තනතිරුවක් හැටියට ප්‍රදර්ශන වුණා. අපි මීට පෙරත් අපි දුටුවා තනතිරුව කොළ පැහැති ඒ වගේම ජීවයේ තියෙන තනකොළ වලින් පිරි හොඳ තනතිරුවක්. ඉතින් මම හිතන්නේ එහිදී කාසිය වාසිය ජයග්‍රහණය කිරීමම ඉතාම වැදගත් වුණා. ඒ අවස්ථාව උදා වුණා ආනන්ද කණ්ඩායමට. නමුත් මම හිතනවා ඔවුන් හොඳින් පන්දු යවුවා. එයත් අපි අනිවාර්යයෙන්ම සඳහන් කළ යුතුයි. ඊළඟ පන්දුව යලිතරක් සාර්ථක පන්දු යැවීමක් කෙවර ඉල්ලීමක් කරා. පිටේ පිට දාග්‍රේ පන්දුව සොයා යන්නේ රුසිරු විලෝචන. ආනන්දේ බලාපොරොත්තු වූ කඩුල්ලක් අපිට මතකයි උදෑසන කාල වේලාවෙම උදෙන්ම අවස්ථාවක් නිර්මාණය කළ රුසිරු විලෝචන. දැන් ඒ අවස්ථාව යලිතරක් රුසිරුගේ වාසනාවට ඉටුනේ නැහැ. ඔව් පැහැදිලිව මයිද ඉතාමත් හොඳ ස්ථානයක පන්දුවේ පතිත කෙරවීමක් අපි දුටුවේ. පිටිකරුවෙක් අනිවාර්යයෙන්ම එවැනි පහරකට යොමු විය යුතුයි. මොකද ඔහුගේ පිට යොමු කර යුතුයි. නමුත් පන්දුවේ පතිතයත් සමග ඔහුගේ ශරීරයෙන් ඉවතට ගිය අවස්ථාවේදී මම හිතනවා ඔහු හරියට අවබෝධයක් ඔහුට අධ්‍යයනයක් කරගන්න නොහැකි වුණා. අපි මේ පුනරුපණය දකින්නේ ඉතාමත් හොඳ පිටිකරුවාගේ ශරීරයෙන් ඉවතට ගියේ අවුට් ස්විංග පන්දුවට. මම ඔහු හරියට පන්දුවේ ඉපිල්ලීම ගැනත් හරි අවබෝධයක් නැතුව තමයි ඔහු පිට යොමු කරනු ලැබුවේ. මට ඉතාමත් අවශ්‍යම වෙච්ච කඩුල්ලක් අර ඔබ කිව්ව ආකාරයටම මුල් පෙළේ පිටිකරුවගේ කඩුල්ල දවා ගැනීම. ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම පන්දුවර 15යි පන්දු 5ක් අවසන් වෙන 57යි කඩලු 3යි රුසිරු විලෝචන ලකුණු 32කට ක්‍රීඩා පිටියේ නිවතට. ඇන්කර් නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. Prima Kotomi Fantamai. මේ මොහොතේදී තමයි ප්‍රියන්ත ආනන්ද කණ්ඩායමේ ඒ පීඩනය තව තවත් වැඩි කරන්න ඕන. දැන් කඩුල්ලක් දැවී ගොස් තිබෙන මොහොතක ඒ පීඩනය නවක පිටිකරුවට හොඳින් දැනෙන්නට ලබා දිය යුතුයි. මේ රංග ජයකොඩි තරඟ 11 ලකුණු 506යි 42.2 102ක හොඳම ලකුණක් තමයි රංග ජයකොඩිගේ දත්ත වාර්තා වලින් අපිට දැක බලා ගන්නට තිබෙන්නේ. ඔව් මම හිතනවා එරංගගේ මේ දක්ෂින දක්ෂයන් වල හැටියට ඔහු ඉතාමත් හොඳින් ලකුණු අතර සිටින ඒ වගේම හොඳ අත්දැකීම් බහුල ක්‍රීඩකයෙක් හැටියට. මොකද තරඟ 11කදී තමයි ඔහු මේ ලකුණු සංඛ්‍යාව ලබා ගන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා යම් විශ්වාසයකින් ක්‍රීඩා කිරීමට හැකි ක්‍රීඩකයෙක් වෙන්නට ඕන. නමුත් කෙසේ වුණත් අපි මේ යහන්ගේ පන්දු යැවීම ගැන අපි ඉස්සෙල්ලත් ප්‍රකාශ කරා වගේ අතර මේ තන තීරුව ඔහු ඉතාමත් හොඳින් අවබෝධ කරගෙන ඔහු ඒ පන්දු යවන ආකාරය මොකද පිටිකරුවාට ඕනටත් වැඩි ඉදිරියට පන්දුව ඩ්‍රයිව් කරන්න අවස්ථාවක් උදා කරන්නේ නැතුව
ඔව් පොඩ්ඩක් පන්දු පිටිකරුවාගේ ඉදිරියෙන් පන්දුව පතිත කරවීම මම හිතනවා මේ විශේෂයෙන් මේ තනතිරුවේ අපිට පේනවා තවමත් පන්දුව ඉතාමත් හොඳින් දෝලන වෙන ආකාරය තාමත් මේ 10 වෙනි පන්දු ඕවර යොමු කරන්නේ. ඉතින් නමුත් මේ අවස්ථාවේදී පන්දුවේ තියෙන ඒ ඝනභාවය සහ ඒ ඉතාමත් හොඳින් පැහැ තියෙන නිසා මම හිතනවා ඔහු ඉතාමත් හොඳින් ඒ උපයෝගී කරගන්නවා. පන්දු වාරයේ අවසන් ලකුණු 57යි කඳුළු 3යි නාලන්ද විද්‍යාලය කණ්ඩායම. Benike hot and spicy, cheering squad deka del navy. Sadde devi, kappe kappe ate, match එක fun කරලම දාවි. Sara devi, hot and spicy cheer එකට ප්‍රීම කොත්තු මී fun තමයි. Heels Crest Naimeris sausages, the bite that bites back. පන්දුවර 16ක් අවසන් වී තිබෙන ලකුණු 57යි කඳුළු 3යි. විශේෂයෙන්ම ප්‍රියන්ත අපි කතා කරොත් මේ පාසල් මහා ක්‍රිකට් තරගයක් කියන්නේ තරමක් වෙනස් ආකාරයේ අත්දැකීමක් ක්‍රීඩකයන්. මොකද ඔවුන් තරඟාවලියේ තරඟ ක්‍රීඩා කරන විදිහත් ඒ වගේම සාම්ප්‍රදායික තරඟ ක්‍රීඩා කරනකොටත් එතරම් ප්‍රේක්ෂක ආකර්ෂණයක් අපි ගැන සඳහන් කරමු මේ පෙර කඳුළු දෙවියන්. ඔව් ඒ වගේ මම හිතනවා මේ අපි මේ දකින පුනරුපණයෙන් පේනවා පිටිකරු හොඳින්ම ඒ පන්දුව ගැන හොඳ අධ්‍යයනයක් තිබුණේ නැතුව තමයි ඌ ඉදිරිපස පාදයට එන්නේ. ඉතින් නොවුනා නම් සමහර විට ඌට මම හිතනවා ඒ පන්දුවේ ඉපිල්ලීම ගැන යම්කිසි අවබෝධයක් තිබුණා නම් ඊට වැඩිය ආරක්ෂාකාරී පියවරක් අනුගමනය කරන්නට තිබ්බා කියලා. මම හිතන්නේ ඌ ඌගේ ශරීරයෙන් ඉවතට යන පන්දුවට තමයි ඌ පිට යොමු කරන්නේ. මම හිතන්නේ දුර්වලයි අවස්ථාවේදී ඌගේ තාක්ෂණය. කෙසේ වෙතත් ආනන්ද කණ්ඩායම හැමතිස්සෙම බලාපොරොත්තු වෙන්නේ පිටිකරුවෙක් පිටිකරණයට යොමු කරවීමට. ඒ ඉතාමත් හොඳින්ම සිදුවෙච්ච අවස්ථාවක් තමයි අපි දුටුවේ. ඉසුරු ආයේෂ් දෙම් සඳහා පැමිණ තිබෙන්නේ මා සඳහන් කරන්නට ගියේ මේ අත්දැකීම අප ආනන්දයේ පැත්තෙන් ගත්තොත් ක්‍රීඩකීන් දෙදෙනෙක් අලුත් ඔවුන්ගේ ප්‍රථම මහා ක්‍රිකට් තරගයේ ඉතින් ප්‍රේක්ෂකයන් ඇතුව ක්‍රීඩා කරන මෙවැනි ආකාරයේ තරගයක අර ප්‍රේක්ෂක පීඩනය කියන එකක් තිබුණා. ඒ පීඩනය හොඳින් හසුරුවාගෙන ඔවුන් ක්‍රීඩා කරන ආකාරයක් අපිට දැක බලා ගන්න පුළුවන්. එයත් හොඳ විශේෂ ලක්ෂණයක් මේ ක්‍රීඩකයන් අපි දකිනවා. ඔව් මම හිතනවා ඒ ගැන කතා කිරීමේදී ඕනෑම කණ්ඩායමක් මහා තරගයට පැමිණෙනකොට ඔවුන් උපරිම වශයෙන් ඔවුන්ගේ කියන්නේ දක්ෂතාවයන් ප්‍රදර්ශනය කිරීමට. මොකද ඔවුන් දන්නවා ජීවිතේ ඊටමත් විරල අවස්ථාවක් තමයි ක්‍රීඩකයෙකු හැටියට තමන්ගේ පාසල් නියෝජනය කරලා මහා තරගයකට සහභාගී වෙන්න අවස්ථාව උදා කර ගැනීම. ඉතින් මේ අවස්ථාවේදී ඔවුන් අර සමහර ක්‍රීඩකයන් සිටිනවා ඕනවටත් වඩා පීඩනයක් තමා විසින් ලබාගෙන ක්‍රීඩා කිරීමට උත්සාහ කරනවා. මොකද ඒ මහා තරගයේදී ඔවුන්ගේ දක්ෂතාවයන් උපරිම වශයෙන් ඉදිරිපත් කරන්න ඕනේ කියන හැඟීම තුලින් එහෙම ක්‍රීඩා කරන්න ගිහිල්ලා ඔවුන්ට ඔවුන්ගේ දක්ෂතාවයන් ඉදිරිපත් කර ගැනීමට නොහැකි වෙච්ච අවස්ථාවලුත් තියෙනවා. නමුත් මම හිතනවා ඇත්තටම මෙවැනි අවස්ථාවක් උදා වීම ඔවුන්ගේ ජීවිතයේ විශේෂිත වූ අවස්ථාවක් මහා තරගයට සහභාගී වීම. දැන් ආනන්දය නිවැරදි මාර්ගක යන්නේ. ඒ පීඩනය ලෙසින්ම පවත්වාගෙන යනවා. විශේෂයෙන්ම කුෂ්මිත සිල්වා සහ එරංග ජයකොඩි තවමත් තනතිරුවේ ස්වභාවය අධ්‍යයනය කරමින් පවතින්නේ. තවත් වැඩි වේලා මොවුන් දෙදෙනාට කඳුල්ලේ රැඳෙන්න දෙන නරකයි ප්‍රියන්ත. මොකද තරගයේ ගමන් මග ආනන්දයේ දෙසට ක්‍රමයෙන් දෝලණය වෙන ආකාරයක් අපිට පේනෙන්න තිබෙන්නේ මේ පළමු තරඟ කාලයේ සිය තුලදී. ඔව් අතර ඔබ කිව්ව ආකාරයට මමත් විශ්වාස කරනවා මේ තමයි හොඳම අවස්ථාව. මොකද මේ නවක පිටිකරුවන් දෙදෙනෙක් ඔවුන් දෙදෙනාට යම් සම්බන්ධතාවයක් ගොඩනගී ගැනීමට පෙර ඔවුන්ට පීඩනය එල්ල කරමින් ඔවුන්ගේ කඩු දවා ගැනීමට උත්සාහයක් දැරීම. මොකද මේ පිටිකරුවන් දෙදෙනාත් අනිවාර්යයෙන්ම ඔවුන් දිගුවිනුම් ක්‍රීඩා කිරීමේ බලාපොරොත්තු වෙන පැමිණෙන ක්‍රීඩකයන්. ඒ නිසා ඔවුන්ටත් යම් පීඩනයක් තියෙනවා මුල් පන්දු වලට ක්‍රීඩා කිරීමේදී. ඒ නිසා ඒ පීඩනකාරී තත්ත්වෙන්ට අවශ්‍ය ආකාරයට පන්දු යැවීම ගැන මම හිතනවා මේ පන්දු යවන්නට හොඳ අවබෝධයක් තිබිය යුතුයි. මොකද හරි ස්ථානයන් වල පන්දු පතිත කරවීම. ඒ වගේම මේ තනතිරුවේ තිබිච්ච තියෙන පන්දු යවන්නට තියෙන විශේෂ සහාය ලබා දෙන මේ තනතිරුවේ උපරිම ප්‍රයෝජනෙ ගැනීම ගැනත් ඔවුන් කල්පනාකාරී වන්නට ඕන. දැක බලා ගන්නට පුළුවන් රංග ජයකොඩිට එරෙහිව පන්දු පිටියේ සකස් කර තිබෙන විශේෂම ඕවර් ස්ටම්ප් එක පැත්තෙන් වන්නට වෙන යාර 30 සීමාව තුල සියලුම පහරවල් ආවරණය කර තිබෙනවා. වගේම යාර 30 සීමාව තුල
ඔව් මම හිතනවා විශේෂයෙන් දැන් නාවක පිටිකරුවන් හැටියට ඔවුන් වේගවත් පහරවල් වලට යන්නේ නැති නිසා ඔවුන් ලකුණු ලබා දී නොදී ඔවුන් ආවරණය කිරීම ඉතාමත් වැදගත් මේ අවස්ථාවේදී. වර පසුපාදයට යන්නේ රංග ලකුණු ලබා ගැනීම ආරම්භ කරා. දැන් පන්දු වර 17ක නිමාව නලන්ද විද්‍යාලයේ 61යි කඩොළු 3කට. Heels Crest Naimeris sausages, the bite that bites back. අතේ ඇති මුදලට ඇන්කනියුඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇන්කනියුඩෙල් යෝගට්. පන්දුවර 17ක් අවසන් ලකුණු 61යි කඩොළු 3යි. ක්‍රමයෙන් මේ වනවිට සිංහල සමාජ ක්‍රීඩා පිටිය ප්‍රේක්ෂක ආකර්ෂණයෙන් වර්ධනය වන ආකාරයක් අපිට දැක බලා ගන්නට පුළුවන්. විශේෂයෙන්ම බොහෝ දෙනා බලා සිටින අවස්ථාවක් මේ පාසල් මහා ක්‍රිකට් තරගය කියන්නේ. යාළුකම් අලුත් කරගන්න. බොහෝමයක් දෙනා විදේශ රටවල් වල සිට ඉඳලත් පැමිණෙන මේ සජීව නරඹන්න අවස්ථාව තිබ්බත් මේ ක්‍රීඩා පිටියටම පැමිණ නරඹන්නේ. ඒ තිබෙන ආදරය පාසලට තිබෙන ගෞරවය සියලු දේ එක්හසු කරගෙන පරණ යාළුවන් හම්බෙන්න පුළුවන්. බොහෝමයක් රස කතා පැමිණෙන තැනක් විදිහට මේ පාසල් මහා ක්‍රිකට් තරගය අපිට හඳුන්වා දෙන්න පුළුවන්. චමුදිත මම හිතන්නේ ඒක වෙනම ආස්වාදයක්. අපි එක එක දේවල් තියෙන ආස්වාද ජනක අවස්ථාවන් අපි ජීවිතය එකතු කරගන්නට හැකි. නමුත් මේ ක්‍රිකට් මහතරංගයේදී ලබා ගන්න ඒ ආස්වාදය කියන්නේ ඒක වෙනම දෙයක්. මොකද ඒකට හේතුව තමයි අපි පාසල් යන කාලේ සිට මුල කියන්නේ අපිට ග්‍රේඩ් 1 වල ඉඳලාම ඉදිරියට එනවා ඒ යාළුවෝ සියලුම දෙනා. මොකද අර කතාවක් තියෙනවානේ හැමතිස්සෙම අර පාසල් කාලේදී තිබිච්ච මිතුරු යාළුකම් තමයි මම හිතන්නේ ජීවිතේ යනකම් අපි හැමදාමත් යනකම් තියෙන්නේ. ඉතින් ඒ එවැනි අවස්ථාවක් උදා වීම කියන්නේ මම හිතනවා ඒ තමයි ජීවිතේ ලබා ගන්න හැකි උපරිම ආශාදේ ලබා ගැනීමට හැකි අවස්ථාවක්. එවර පන්දුව එතරම් සාර්ථක එල්ලයක් ලබා ගන්නේ නැහැ. කෙටි පන්දුවට පුල් කිරීම ඩීප් මිඩ් විකට් ඩෙසිං වන්නට පන්දුව ස්ථානගත කිරීම සාර්ථකයි. ලකුණු 4ක්. මේ නෙමෙයි වේග පන්දයන්නාගේ පැමිණීමේ අපේක්ෂාව නායකයා මීටත් වඩා හොඳ අභියෝගයක් එල්ල කිරීම අත්‍යවශ්‍යයි. ඔව් මම හිතනවා ඒ අවස්ථාවේදී රංග නෙමෙයි කුෂ්මිත මම හිතන්නේ පහර එල්ල කරන්නේ. නමුත් ඊටමත් දුරට පන්දුවක් හැටියට අපිට අනිවාර්යයෙන්ම සඳහන් කළ යුතුයි. මොකද මේ මද කෙටි පන්දුවක්. නමුත් පිටිකරු ඉතාමත් හොඳින් ඒකට මූණ දෙන්නට සූදානම් වෙලා සිටි. ඔහු ඉදිරිපස් පාදයේ ඒ පුල් පහර එල්ල කරන්නේ මිඩ් විකට් කලාපයේ වෙතට. ඒ වගේම ඔහුට ඒ පහර එල්ල කිරීමට අවශ්‍ය වන හොඳ උස්සකින් පන්දුව පැමිණුණා. පිටිකරුත් ඒට සූදානම් සිටපු නිසා මම හිතනවා ඉතාමත් හොඳින් ඒ ස්ථානගත කිරීම සිදු කිරීමටත් ඔහුට හැකියාව ලැබුණා. ක්‍රීඩකින් දෙදෙනා ඉවර හොඳ ඉපිලීමක්. මේ ඉපිලීම යම් යම් මොහොතවලදී වෙනස් වෙනවා. අප දකින්න එක් අවස්ථාවක පන්දු ලෝවීමක් සිදු වෙනවා. යම් යම් මොහොතකදී අනපේක්ෂිත ඉපිලීම් සිදු වෙනවා. ඔව් ඒ වගේම අපිට පේනවා යහන් ටිකක් උස්ස ක්‍රීඩකෙක්. ඉතින් ඒ නිසා ඔහුගේ පන්දුව අර මුදා හැරීමේදී යම් කිසි උස්සකින් තමයි පන්දුව පතිත වෙන්නේ. ඒ නිසා මේ තන තීරුවේ තියෙන ඝනභාවයත් එක්කලම පන්දු ඉපිලීම තමත් හොඳින් තියෙනවා. අර මං වගේ තාමත් මේ 18 වෙනි පන්දුව ඕවරය පන්දුවේ ඝනභාවය හොඳින් තියෙන. ඒ නිසා තන තීරුවේ හොඳ ඉපිල්ලීමක් තියෙනවා. නමුත් පන්දු යවන්න විශේෂයෙන් යහන් දැනගත යුතුයි. පිටිකරුවාට පීඩනයක් ලබා දීමේදී මේ පිටිකරුවාගේ මදක් ඔෆ් ස්ටම්ප් එකට මදක් ඉවතින් පන්දුව පතිත කරීම ඒ වගේම ඉදිරිපස්ස පාදයට ඔහු යොමු කිරීම. අද අවස්ථාවේදී හොඳ සාර්ථක පන්දු යැවීමක් මම හිතනවා ඔහු හොඳින් අවබෝධ කරගත්තා ඔහුගේ ඒ ඉපිල්ලීම සහ මීට පෙර පන්දු දෙකේදී ඔහු පන්දුව පතිත කරපු ආකාරය ගැන මම හිතනවා මේ අවස්ථාවේදී ඔහු යම් ප්‍රමාණයක අවබෝධයක් ඇතුව පන්දු ඉදිරියට යොමු කරනවා. විශේෂයෙන්ම මේ වේග පන්දයන්න් ගැන කතා කරොත් කවිෂ මෙන්ඩිස් ඉහාන් ගුණසිංහගේ පන්දු යැවීම පිළිබඳ ඔවුන් පන්දු යැවීමේ සංකරණයක් පවත්වා ගන්නවා. මේ පන්දු වාරය තුලදී ඔවුන් එකම ආකාරයේ පන්දු යැවීමක් නෙවෙයි ක්‍රියාත්මක කරන වේග පන්දයන්න්ගේ සෑහෙන හොඳ වර්ධනයක් තිබෙනවා මේ තරගයේ ආරම්භයේ පටන්. කෙටි පන්දුවට ඉවර පුල් කිරීම පන්දුව ස්ථානගත කරන්නට කියාවක් ලැබේවිද? සාර්ථකයි පන්දුව ස්ථානගත කිරීම කුෂ්මිත සිල්වාගෙන්. මොකද ධනාත්මක පිතිකරණයක් මේ පන්දු වාරය තුලදී දුටුවා. කෙටි පන්දු ලැබුණා පමණයි ඔහුගේ පිළිතුරු නිසි පරිදි ස්ථානගත කිරීමක් අප දුටුවා මේ පන්දු වාරය තුලදී. ඔව් කුෂ්මිත ඉතාමත් හොඳින් මේ කෙටි පන්දු
වලට ඔහුගේ මේ ප්‍රහාරය යොමු කරන ආකාරය මම හිතන්නේ ඉතාමත් හොඳ විශ්වාසයකින් ඔහු ඒ පහර එල්ල කරනවා. මොකද ඔහු දන්නවා මෙතන ඔහු කෙටි පන්දු වලට හොඳින් ඔහුට වේගය අදාළ වෙන්නේ නැහැ. ඔහු ඉතාමත් හොඳින් ඒ කෙටි පන්දු පතිතයත් සමග ඔහුගේ තාක්ෂණය ඔහුගේ ශරීරය පන්දු වෙන මාවතට උපයෝගී කර ගැනීමෙන් ඔහු පහරවල් වලට යොමු වීම තමයි වැදගත් වෙන්නේ. මම හිතන්නේ ඉතාමත් හොඳින්ම එල්ල කරන ලද හුක් පහරකින් ඔහු ලකුණු 4ක් ලබා ගන්නේ. ඉක්මන් ලකුණක් මේ තමයි සිදුවේ යුත්තේ. 4 පාරක් 6 පාරක් ලබා ගැනීම අනතුරු 1 ලකුණක් ලබා දී අන්තයේ හුමාරු කර ගැනීම. සයනෝද වැදගත් දෙයක්. අපිට දැක බලා ගන්නට පුළුවන්. ක්‍රමයෙන් තමයි මේ ප්‍රේක්ෂක පිරිස වර්ධනය වන්නේ. දහවල් ආහාරයෙන් අනතුරු තමයි මේ ක්‍රීඩා පිටියේ නියම ස්වරූපය අපිට ප්‍රියන්ත දැක බලා ගන්න ලැබෙන්නේ. ඔව් ඇත්ත. සාමාන්‍යයෙන් අපි අපේ අත්දැකීමෙන් මම කියන්නේ සාමාන්‍යයෙන් සෙනසුරාදා දිනේදී ඔබ කිව්ව ආකාරයේ දවල් ආහාරයෙන් පසුව එහෙම නැත්නම් තේ පානය වෙන විට වගේ තමයි. නමුත් ඉරිදා දිනේ තමයි ගොඩක් දුරට මේ ක්‍රීඩා ලෝලින් වැඩිපුර පැමිණෙන්නේ. එතෙන් අපි හෙට දවසේ මීට වැඩිය ලොකු මේ කානිවල් එකක් වගේ අපිට දැකගත හැකි වේවි. ඕනෑම පාසල් මහා ක්‍රිකට් තරගයක අවසාන දිනය තමයි උණුසුම් දිනේ තරගයක ප්‍රතිඵලයක් තීරණය කරන දිනය. ඉතින් පසුගිය වර්ෂයේදී නම් ප්‍රතිඵලයක් තිබුණා. නාලන්දාවට වසර 69කට පසු පූර්ණ තරග ජයග්‍රහණයක් හිමි වුණා. අද මේ වසරේදී ආනන්දය වසර 20ක ජයග්‍රාහී පිපාසයට තිත තබන්නට සෑහෙන ලොකු සැලසුම් සකස් කරලා ඇති. අප බලා සිටමු තරගයේ තවමත් අද දිනේදී මුල් කාල සමය තමයි ක්‍රියාත්මක වන්නේ. හැබැයි ඔවුන්ගේ සැලසුම් වලට අනුව දැන් ඔවුන්ගේ ගමන් මඟ තීරණය වී තිබෙන්නේ මේ වන විට. මොකද මුල් පෙළ බිඳ වැටලා තිබෙන්නේ නාලන්දේ පැත්තෙන්. ඔව් නමුත් මම හිතනවා සම්දිත මීට වැඩි ඇත්තටම අර අපි දුර්වලතාවයන් නුවණා නම් සමහරට මීට වැඩි ගොඩාක් හොඳ තත්වයකට පැමිණීමට අවස්ථාව තිබුණා ආනන්ද කණ්ඩායමට. පෙරපායිනට හඳු මදක් බරයි ප්‍රථම ලකුණ ලබා ගැනීම සාර්ථකයි. දෙවන ලකුණත් හොඳින් කනුල අතර දිව්‍යාම සාර්ථකයි. මේ තමයි දැන් සිදුවේ යුත්තේ. ලබා ගන්නට තිබෙන එක ලකුණ දෙක හොඳින් කල්පනාකරණය කර ගැනීමෙන් මේ පිටිකරුවන් දෙදෙනා සම්බන්ධතාවයක් නිර්මාණය කරගත යුතුයි. ඔව් ඒ වගේම දැන් මේ නවක පන්දු යන නෙත්ම නායකයා ඔහුගේ පැමිණීම මම හිතනවා ඔහු මේ තනතිරුවේ පන්දුවේ හැසිරීම ගැන හොඳ අධ්‍යයනයක් තිබුණා නම් ඔහු කල්පනාකාරී විය යුතුයි. කොහොමවත් මේ නවක පිටිකරුවන් දෙදෙනා දැන් නම් යම් ප්‍රමාණයක සම්බන්ධතාවයක් ගොඩ නැගීමින් පවතින අපිට පේනවා මීට පෙර පන්දුවලදී අවසන් පන්දුවලදී ලකුණු ලබාගත් ආකාරය ගැන කල්පනා කිරීමේදී මම හිතනවා පොඩක් ලකුණු ගියා වැඩි කියලා මට හිතනවා අවසන් පන්දුවරේ අපි දුට 4 පහරවල් දෙකක්. ඒ වගේම අර පිටිකරුවෙක්ගේ තියෙන ග්‍රහණයෙන් නෝන් පොඩක් මිදෙන්න අවස්ථාවක් වුන්ට ලැබුණා. නමුත් මම හිතන්නේ මේ වෙනස් විය යුතුයි ආනන්ද කණ්ඩායම පැත්තෙන් ගත්තොත්. ස්ට්‍රීට් ක්‍රීඩකයින් දෙදෙනා වගේම කවර් කලාපේක්ෂා කවර්ස් මිඩෝන් මිඩ් ඔෆ් ඒ වගේම ස්ක්වාලෙක් ඒ වගේම බෑක්වර්ඩ් පොයින්ට් දෙසට වන්නට ක්‍රීඩකයෙකු ස්ථානගත කොට තිබෙනවා. ඒවල ඩ්‍රයිව් කිරීම දුර්වල පන්දු රැකීමක් මද ලිස්සා යාමක් අප දකිනවා. විශේෂයෙන්ම අපි අවස්ථා කිහිපයකදී දුටුවා ප්‍රියන්ත මිඩෝන් මිඩ් ඔෆ් දෙසට වන්නට පන්දු බිම දිගේ පැමිණෙන මොහොතේදීත් අනපේක්ෂිත ඉපිලීමක් කීප පිටකදී සිදු අවස්ථා අප දුටුවා. මම හිතන්නේ ඇත්තටම අර පන්දු රකින්නන් හැම විටම අර ඔවුන්ට තියෙන මේ අර ඉක්මන් වීම. ඒ කියන්නේ ඔවුන් පන්දුව ග්‍රහණය කරගෙන පන්දුව ත්‍රෝ කරන්නට ඉස්සෙල්ලා ඒ කියන්නේ ඔවුන් ග්‍රහණය කර ගැනීමට පෙර ඔවුන් කල්පනා කරන්නේ මේ පන්දුව නැවත ලබා දීම ගැන. ඒ නිසා අවසන් මොහොතේදී ඔවුන්ට පන්දුව ග්‍රහණය කර ගැනීමේ දුර්වලකමක් තමයි මම හිතන්නේ මීට පෙර 3-4 පාරක්ම අපි දුටුවේ. නමුත් මම හිතනවා ඔවුන් අර තමන්ගේ අත් දෙකට එනතුරු පන්දුව ඉතාමත් හොඳින් දර්ශනය කරගන්නවා නම් මම හිතන්නේ ඉතාමත් පහසුයි. මොකද විශේෂයෙන් මෙවැනි ක්‍රීඩාංගණවල පන්දු රකින්නට ලැබෙනවා කියලා කියන්නේ මේ පාසල් ක්‍රිකට් ක්‍රීඩකයන්ට ඒ තමයි මම හිතන්නේ උන්ට තියෙන හොඳම අවස්ථාව. මොකද මෙවැනි ක්‍රීඩාංගණවල පන්දු රැකීමේදී ඉතාමත් පහසුයි. මොකද පන්දු එක විදියට නිකන් අර අපි කතා කරන්නේ අර අපේ සාමාන්‍ය කතා කරන භාෂාවෙන් කියනවා බිලියඩ් ටේබල් එකක පන්දු යනවා වගේ තමයි. يعني එක විදියට යන්නේ ඉතාමත් පහසුයි පන්දු රැකින. අර තමන් අතින් මේ අනපේක්ෂිත අනවශ්‍ය දුර්වලතාවයක් සිදු වන්නේ නැත්තම් නෙප සමරේන දැන් රවුන්ඩ් විකට් ආකාරයෙන් පැමිණෙන්නේ. ඒකට පිටිකරුවා තුලට පන්දුවේ යම් දෝලනයක් ලබා ගන්නට උත්සාහයක නිරත වන්නේ. ඔගේ අපි දැක්කා නෙත්ම සහ ඉෂාන් චමුදිත දෙන්නම උස්ස ක්‍රීඩකයන්. දැන් මම හිතනවා නෙත්ම ඔහුගේ ප්‍රථම පන්දු ඕවර 4 යැවීමේදී මම හිතන්නේ ඔහු ලකුණු 15කට ඔහුගේ නිමා කරේ. නමුත් ඒ වගේම හොඳ
පන්දුවර සංඛ්‍යාවක දකුණත් පිටිකරුවන් වෙත යොමු කරා. නමුත් දැන් මේ වමත් පිටිකරුවා විතර ඔහු ප්‍රථම වතාවට පන්දු යොමු කරන්නේ. අපි බලමු ප්‍රථම පන්දුවේ තමත් හොඳ ආරම්භයක් ඔහු ලබා ගන්නවා. ඔහුගේ ඉලක්කය කොහොම වේවිද කියන එක ගැන. රවුන්ඩ් එකට ආකාරයෙන් පිටිකරුවා තුලට හොඳට සිදු කරන්නේ. විශේෂයෙන්ම දැන් අනෙක් අන්තයේ සිටින කුෂ්මිත සිල්වා ගැන යමක් සඳහන් කරොත් ප්‍රියන්ත යම් අවස්ථාවක් තුරදී නිලකුණු පන්දු කිහිපයකටම දිගින් දිගටම කුෂ්මිත සිල්වා මුහුණ දුන්නත් අර විශාල පහරක් කරා යනට ඔහුගේ මනස සකසා ගන්න නියමිත ආකාරයෙන් ආරක්ෂාකාරී වෙලා කඳුල්ලේ රැඳෙන්නට තමයි උත්සාහය නිරත වෙන්නේ. කුෂ්මිතගේ පැත්තෙන් හොඳ ධනාත්මක දැන් මොකද යම් ක්‍රීඩකීන් නිලකුණු පන්දු වැඩි වුණාම පහරක් ක්‍රීඩා කළා මනස සකස් කරගන්න බලන්නේ. ඒ ලක්ෂණය කුෂ්මිතගේ පැත්තෙන් නැහැ. හොඳ ධනාත්මක දෙයක් විශාල සම්බන්ධතාවයක් නිර්මාණය කරනවා නම් එරංගට සහ කුෂ්මිතට. පිටිකලුව තුරට පැමිණි පිටේ ඇතුළත අග්‍රේ වදින පන්දුව ලකුණකට සීමාවක් දී පන්දු වාරය අවසන් ලකුණු 75 කණ්ඩු 3යි නාලන්ද විද්‍යාලය කණ්ඩායම. ඇන්ක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. Kutumi, Fantamai. Heels Crest 9 sausages, the bite that bites back. After being put into bat, Nalanda College 75 for 3 in 19. The game evenly placed. And if Ananda would have taken those two catches and their fielding was a bit better than this, they would be on top. Isn't that so, Harun? Yes, morning Navod. I think after having put the Nalandians in, I think Ananda, they have bowled well. They have bowled well. In patches there were few occasions they were quite loose, but nevertheless, like you said, had they taken those catches, they would have been able to put more pressure to this Nalandian batting lineup, especially the batsman Isuru Vilochana, who went on a rampage of hitting boundaries. I think he was very flamboyant. He's gone now, but nevertheless, there were a couple of chances that went begging, and had those been taken, it could have been a different story. Yes, indeed. Rusiru Vilochana scored 32 of 57 with 5 boundaries. He gave a chance in the first 3-4 overs. Dropped by Viduna, the wicket keeper, and even Sadev Samarasinghe was dropped at slip. Encouraging signs looking at how Yehan has been operating from the commentary box end or the tennis court end to be precise. He's been getting a lot of bounce and also some seam movement of the pitch. Encouraging to see, especially after an hour and a half that's already gone from this first session. There again, a little bit of inward movement off the pitch, encouraging for the Anandian fast bowler. Netma Samarveera too has been quite impressive in this game. Nevertheless, Nalanda probably would want to bat till lunch, another 50 to 45 minutes or so. And they say at the SSC, once you reach lunch, post-lunch becomes the best session for batting. Absolutely. Yehan Gunasinghe has been impressive. One would have thought he would have been brought in much more earlier than Isuru Veerasurya, the left-arm spinner. The way he has been bowling has been really impressive. One of those drop catches was of Yehan. So the two batsmen currently in the middle have to kind of do a repair job, because we saw 2 wickets falling back to back, which dented the scoring rate somewhat of the Nalandians. So looking at how the Anandians have come back, they've done a very good job. Oh, beautifully flicked off the pads. There is protection down at the deep.
I think one thing that's been encouraging to see is the true bounce on this surface. Seems to be a tinge of green from what we can see here, but nevertheless nothing too detrimental to the batsman. Ball seems to be coming on very nicely to the bat, and there's ample spaces in this SSC playing field for the batsman to capitalize. So like I said, post lunch, if they can hang on another 45 minutes or so, it's going to be an absolute haven for batting. Indeed, so a bit of everything for everybody. Something for the fast bowlers and something for the batsmen as well. The good thing about these two pair is, Harun, they've been scoring quick runs as well, not getting bogged down after those quick, big wickets, especially of Rusuru Vilochana. Spot on. So there again, a little bit of inward movement, no harm done. The bowler not being able to get a hand on it. Even if he did, the non-striker was well in. So it's 20 gone, 77 for 3 Nalanda. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. Get with the real Wasi life. Genie Debit MasterCard by Dialogue Finance. Download Genie. Enjoy benefits. The real Wasi life with Genie Debit MasterCard. Face wash and face cream 3-in-1 fixer. Rinakotami, Fantamai. Protect your child's education even in your absence. School Fee Protector from Sri Lanka Insurance makes sure your child's education continues uninterrupted by paying their school fees in case of an untimely demise or total permanent disability of the parent. Go ahead, ensure your child gets the future they deserve with School Fee Protector from Sri Lanka Insurance. Sri Lanka Insurance, like a father, like a mother. Heels Crest Naimeris sausages, the bite that bites back. Gold 3-in-1 face wash, face cream 3-in-1 fixer. Sharpen. We are back after the water break. The 93rd Battle of the Maroons. This is the Nalanda College batting card. Yasuru Samarakon gone off the first ball, LBW to Kavisha. Then Rusuru Vilochan and Sadev Samarasinghe torn a bit of a partnership before Sadev was dismissed by Kavisha. Yeah, I think Mendis looked impressive. Kavisha Mendis, Nethma Samaravira, both of them looked quite penetrative during that morning spell. Then once Rusiru Vidochana, found his groove, he just took the attack apart. Got that run rate or the scoreboard ticking very fast. But with his departure, once again we've seen things somewhat subsiding to a greater extent. Yes, I think just as he was going to get going, that's where he lost that wicket. Live scores from the NSL 4-day final. Seems like Davola is having
quite a decent stronghold versus Gaul in what has been quite a phenomenal tournament. We've seen some young stars blossoming in this particular 4-day tournament. A good concept where the creme de la creme plays against each other. It's been a novel concept here. Apart from the club cricket structure, which has a lot of teams, where you prune it down to a few selected teams and get the best to play amongst them. And quite a successful tournament. And like I said, a few young stars that has shone during this particular championship. And with most of the seniors in New Zealand, an opportunity for the youngsters, as you said, Arun, to show their colours. This time beautifully driven through the covers for 4. Fantastic stroke there by Ranga. Jayakodi caressing that ball, pitched outside the off stump full. Just such a flowing drive. So beautiful to watch when the left-handers play that cover drive, Navod. Indeed, so what an excellent shot. Ranga has been in good form as well. Average of 42.2. Over 500 runs scored this season. Majestic, to say the least. Jayakodi seems to be very well compact, composed batsman. And probably the ideal scenario, looking at the foundation that has been laid, Vilochana did his part for him to really capitalize on this situation. 3 down. I understand that the Anandians have inserted some pressure, but the bowling has not looked menacing, to say the least. So it's an opportunity for Jayakodi and Kushmita Silva to really capitalize on the conditions here at the SSC. Just a very good pitch. And once again a quick single taken after that boundary and a misfield. It's very easy to get carried away, especially when you play on a surface like this, in conditions like this. I think probably the best that you can get, not only national or school but international level as well. So the bowlers sometimes can tend to overdo things a bit, when they see that tinge of green on the surface. The batsman, they see ample of gaps, but might not know the technique or might not have the skill to really maneuver the ball and rotate the strike. So those little things can really impart pressure, especially on a big game like this. So it will be important, especially for those who are experienced, who have played a few big games, to really pass that message on and to inculcate it to the youngsters in terms of how you play a big match in a venue like this. Yeah, absolutely correct, Harun. I think tend to get carried away. It's all about the application, the patience that you put in. Loose delivery outside the off stump. Trying to slash was Kushmita Silva. That's the end of the 21st over. Nalanda 83 for 3. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. Heels Crest Naimiri sausages, the bite that bites back. ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. The Prima Kotumi guess and win. Hot and spicy gifts from Prima Kotumi. Log on to the Papare Cricket Facebook page and take part in the guess and win with Prima Kotumi. An opportunity to win some good gifts. Lovely sights, I must say. It's great to see the crowds back, especially the school boys. They've got the opportunity to come back once again to cheer on their schools. The big match, probably the biggest event in most schools in and around Colombo, Kandy, Gaul. There's so many events taking place, and it's not only the match per se. The surroundings, when you take, I think Ananda Nalanda have has taken it up a notch. You see a lot of fancy decorations, DJ, music, Papare, dancing. All of that has been included. It has everything, a carnival atmosphere. Party during the game and after the day's end.
That was not a bad ball. This is good probing stuff by Jahan. He was lucky to get an inside edge there. Jayakodi. He'd have been all at sea had he not done so. Good bowling by Jan Samarasinghe. Jan Gunasinghe, beg your pardon. Harun, we were talking about the crowd coming back after 2 years as well. I think that's also something the players out in the middle has to contend with, because they haven't had that experience of playing in front of a big crowd, and also you don't hear what the other person is calling, and all those stuff is there with all the noise coming from all around the ground. Spot on. I think very, very good point, very valid point. I think it applies to most schools that will be playing their big matches this year. Probably barring one or two, the rest wouldn't have seen this atmosphere in the past, because matches were played behind closed doors, no crowds, and all of a sudden when you're exposed to a match like this, you play your school season in your school grounds or away with no exposure whatsoever to such a carnival atmosphere. It can really work the butterflies in your stomach, if I may put it that way. Nalanda 84 for 3 in the 22nd over. The over rate has been poor from Ananda. Yes, I'm told that they're playing 100 overs a day, and it's been almost 2 hours since the start of play, and just 21 overs have been bowled. I'm probably thinking that the fast bowlers have been operating quite consistently since the start. We've just seen one spinner bowling from the Vidya Mawat end, that's about it. But nevertheless, if you are to get 100 overs in, you're looking at on average getting 33 in a session, 33, 34 overs in a session. So they're quite far away from that. We just see another 35 minutes to go for lunch. So a lot of work to be done. I assume the umpires would have definitely given the instructions to the captain of the fielding side to get on with the game, because it's important that they only play 2 days now. So if they are to really make a match out of this, the number of overs that is played will be pivotal. Yes, indeed. Once again, finding the gap is Kushmita, and takes an easy 2 in scoring almost at a runner ball, and a good run rate from Nalanda as well, close to 4. That ends the 22nd, 86 for 3. අතේ ඇති මුදලට ඇංක නිවඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිවඩෙල් යෝගට්. ඇංක නිවඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. The game day pulse check. Can Nalanda batsman score half century in the opening session is the question. Interesting. Very interesting. We are about 35 minutes away, like I said in the last over. I believe Kushmita Silva is probably the closest to that. He's already halfway there. 35 minutes. Maybe at the rate they are scoring, a bit of a tough ask. Nevertheless, you never know. If he's seeing the ball like a football, probably might get those runs fairly decently and quickly. As we speak, a change of bowling from the Vidya Mawat end. It's Kitma Sitmal, the right arm off spinner, who will be bowling right arm round to Jayakodi. Sorry, beg your pardon, Silva, Kushmita Silva. Jayakodi. It is Jayakodi. Decent start. So we are seeing right arm off spin for the first time in this game. We've not seen much turn. We saw Isuru Ayesh roll his arm over from the Vidya Mawat end earlier. So what's been interesting is we've seen both spinners bowling from
that end, the Vidya mouth end. No one bowler is yet to, a spinner is yet to bowl from the commentary box or tennis courts end. Probably the captain seeing something on the pitch that can provide some assistance. Very nice, easy action, beautiful flight, but equally well played, beautifully caressed through mid-off and extra cover for 4. Fantastic. This is good stuff by Silva. He's looked very composed. You read that game day pulse check, Navod. Looking at the strokes that he's been playing, it's somewhat of a possibility, a half century before lunch. Yes, I think he got the message as well. Looking to score a bit more quickly, and an excellent shot. Playing against, I think, Ananda's most successful bowler this season, Kitma, having taken 42 wickets. Oh, full. Not capitalizing on that. Took it on the full, straight to mid-wicket. Yeah, but Kushmita Silva looks this very, easy-going batsman. There's a sense of lazy elegance when you look at him play. Very supple wrist. There again, you see working it outside the off, from outside the off stump. So he understands his strengths, I believe. Not a very, well-built, big-made lad, but plays within himself. And like I said, uses this wrist to good effect. Driven straight to the fielder. Iranga Jayakodi, 11 of 17. Both Kushmita Silva and Iranga Jayakodi have built this partnership well after losing the wickets. And brilliant shot from Jayakodi, taking on Kitma. Has it gone for a 6? Yes, the two arms are raised. That's 6 runs for Iranga Jayakodi. Fantastic over for the Nalandians. 98 for 3 after 23, Nalanda College. අතේ ඇති මුදලට ඇංක නිවඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිවඩෙල් යෝගට්. මේ අසනීපයක් වෙනවා කියන්නේ පවුල් පිටින්ම වැටෙනවානේ අඩියටම. වාහනයක් පාවිච්චි කරන එකත් ලේසි නෑ. ඇක්සිඩන්ට් එකක් කියන්නේ වැටෙනවා ෂුවර් අඩියටම. මේ පොරකමක් කියන්නේ බිස්නස් වැටෙනවා අඩියටම. මේක තමයි වෙලාව හොඳ රැකවරණයක් ළඟ තියාගන්න හයියට. 60 වසරක රැකවරණයේ විශ්වාසය ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස්. වැටුණත් අඩියටම අපි ගේනවා ඉහළටම. So very expensive over the last one. Favorable to Nalanda, 98 for 3. Both Jayakodi and Silva looking very, very promising. Ominous signs for the Anandians. Steady partnership that has built over this last half an hour or so. Like I said, Silva playing the more sedate role, rotating the strike. Iranga Jayakodi looks the flamboyant batsman. Partnership of 41 in 43 with Kushmita Silva scoring 24 in 26 and Iranga Jayakodi 17 of 18. So they've been scoring really well, almost at a runner ball. And I think now Nalanda looking to up the scoring rate as well. I think after their win last year and with how the season has progressed for both Nalanda and Ananda, I think Nalandians would fancy another win, back-to-back wins. Yeah, I think Ananda have not had the best of seasons, to be very honest. Quite a few losses during the season. Not very many games won. So they've had back-to-back losses against St. Anthony's, Trinity Mahinda and Richmond. So that wouldn't have done any good at all for their confidence or morale, to say the least. But subsequently they've tried, they pretty much come back and won the match against Dharmaraj. So, probably an inexperienced side, fielding a team with a lot of youngsters. And that can happen. Most schools,
go through that phase, maybe a season or two, where you have a bunch of juniors that come through the system, and then when they play their second, third years, they get into that groove, the experience kicks in. I had that same experience during my time as well. I've seen it in St. Sebastian's as well. So likewise, it happens, and it's a cycle. Unless otherwise, obviously, you rope in players from elsewhere, it will always be a cycle that a team would go through. Yes, indeed. Ananda started off the season well with the first innings win against Dharma Soka and a couple of tournament match victories against St. Joseph's was won by an innings and 18 runs, and then a first innings win against Maristella and beat Zahira by 4 wickets. But since then, only they've gone to a lull, lost by a lot of first innings defeats, and then lost by innings and 79 runs against St. Anthony's Katugastota, lost by 7 wickets to Trinity, so on and so forth. Yeah, the last 18 balls have fetched quite a few runs for the Nalandians. We've seen the current run rate jump up to 4.15. It was just tad below 3, about tad below 4 not too long ago. So you can see how these two batsmen have kind of gone about their inning. Plus, like I said, the conditions are now more conducive to the batsmen. We don't see any demons on this pitch. Nothing detrimental for the batsmen. Bowlers definitely, they're going to have a tough time. So all what they have to do is kind of keep it tight. Bowl many dot balls as possible, maiden after maiden. That's when you really can, put in the pressure to the Nalandians. 24 gone, 99 for 3 Nalanda. අතේ ඇති මුදලට ඇංක නිවඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිවඩෙල් යෝගට්. ඇංක නිවඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. අනුතුන්වැනි සුලෝහිත සංග්‍රාමයේ ප්‍රථම දිනේ ප්‍රථම භාගය මේ වන විට අවසන් පෑ භාගයට ළඟා වී තිබෙනවා. 99යි කඩලු 3යි නාලන්දා විද්‍යාලය කුෂ්මිත සිල්වා සමගින් නිරංග ජයකොඩි පන්දුවට පහර දෙමින් සිටින්නේ. නැවතත් අපිත් එක්ක ඉන්නවා චාමර කපුගෙදර. අයබෝන්. අයබෝන් අසංක. නැවතත් නාලන්ද කණ්ඩායමේ හොඳ සම්බන්ධතාවයක් ගොඩ නැගෙමින් පවතිනවා පිතිකරුවන් දෙදෙනා අතර. පෙර පන්දුවර කීපෙදී අප දුටුවා තරමක් දුරට වේගය වැඩි කර ගැනීමට උත්සාහයක් පිතිකරුවන් දෙදෙනාගෙන්, විශේෂයෙන් නිරංග ජයකොඩි. ඔව්, එරංග තරමක් වේගෙන් ප්‍රහාරය එල්ල කරන ක්‍රීඩකෙක් බවක් පේනවා. මොකද ඉදිරියට පැමිණ දඟ පන්දු යන්නට හොඳින් පහරවල් කීපයක් එල්ල කරා. ඉතින් හොඳ දසුණක් පාසල් ක්‍රීඩකෙක් ඒ වගේ ප්‍රහාරාත්මක පිතිකරුවෙක් වගේ හැසිරෙන එක ඉතින් ඊටාම හොඳ දසුණක්. ඔබට පෙනෙනවා ඇති ප්‍රථම පන්දුවාරයේදී ලකුණු 12ක් වාර්තා වුණා කිත්ම විධාන පතිරණගේ පන්දුවාරයට. ඔව්, හොඳින් ස්ථානගතය. සෑහෙන උත්සාහයක් දරා පන්දුව රැකගනිද්දී නැවතත් ලකුණු දෙකකට අවස්ථාව පිතිකරුවන් දෙදෙනාට. අපි ආක්‍රමණශීලී ප්‍රතිකරණය ගැන කතා කළා. ඔබත් පාසල් සමයේ ඉතාම ආක්‍රමණශීලී ප්‍රතිකරුවෙක්, වේගවත් පහරවල් තිබුණු, විශාල පහරවල් තිබුණු. පාසල් කාලෙදිම ඔබටත් අවස්ථාව ලැබුණා ජාතික කණ්ඩායම නියෝජනය කරන්න. ඒකත් විශේෂ අවස්ථාවක්. ඉතින් මේ ක්‍රීඩකයන්ගේ පැත්තෙන් ලොකු පීඩනයක් මහා ක්‍රිකට් තරගය. එතනින් කොහොමද ඔවුන්නේ පීඩනය ගොඩනගාගෙන ඉදිරියට යා යුත්තේ? ඔව්, විශේෂයෙන් මේ වගේ තරගයක පීඩනය Tamanට වාසියක් වෙන ආකාරයට යොදාගත යුතුයි. මොකද පීඩනය සමානලාට ඔබට එක ස්ථානයක මනස රඳව ගන්න අවස්ථාවක් ලැබෙනවා. මොකද ගොඩක් ફોකස් එක මේ පන්දුවට යොමු කරන්න අවස්ථාවක් ලැබෙනවා. මොකද ඔබ ගොඩක් තරගයත් එක්ක ඉන්න නිසා තරගයට කියන්නේ ලකුණු රැස් කරන්න නැත්නම් පන්දුවේ වෙන කඩවල් ලබා ගන්න ඒ තියෙන පීඩනයත් එක්ක ඔබ ඒ බාහිර බලපෑම් ගොඩක් අමතක වෙන අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒක තමන්ගේ පැත්තට යොමු කර ගැනීම තමයි ක්‍රීඩකෙක් වශයෙන් කළ යුත්තේ. තමන්ට ඒ ලැබෙන පීඩනය, ඒ පීඩණයෙන් තමන්ගේ ફોකස් එක දිගටම
ක්‍රිකට් වලට මේ වගේම පන්දුවත් එක්කම තබා ගැනීම තමයි වැදගත් වෙන්නේ. ඔව් පාසල් ක්‍රීඩකයන් යෝන් ක්‍රීඩකයන් හැටියට ඒ පීඩනයට ඔවුන් තරම් පුරුදු නැහැ. නමුත් ඔබ කියන පරිද්දෙන් ඒක පුරුදු විය යුතුයි. ඔබට අවස්ථාව ලැබුණා වයස අවුරුදු 18 දී ජාතික කණ්ඩායම නියෝජනය කරන්න. ඒ විතරක් නෙමෙයි ඉතාම අපහසු සංචාරයකදී ඕස්ට්‍රේලියාවට එරෙහිව තමයි ඔබ ක්‍රීඩා කළේ. ඒ ගැන කතා කළ යුතුමයි. ප්‍රතිවාදී කණ්ඩායමේ හිටියා බ්‍රෙට්ලි වගේ පන්දු යවන ඔහුගේ ඉතාම හොඳම කාලේ. ඉතින් මොන වගේ අත්දැකීමක්ද ඒක? ඔව් ඇත්තටම ඒක සුවිශේෂී අත්දැකීමක්. මොකද පාසල් ක්‍රීඩාවෙන් පස්සේ දිගටම ඇත්තටම අවුරුදු 19 15 සංචාරයෙන් පස්සේ ඒ ටීම් තරඟාවලියකින් පස්සේ කෙලින්ම ජාතික කණ්ඩායමට අවස්ථාවක් ලැබුණා. ඇත්තටම මතක් කළ යුතු අසංක මගේ පළවෙනි තරඟාවලිය ක්‍රීඩා කරන්න අවස්ථාවක් ලැබුණේ නැහැ. නමුත් මම ඉස්සල්ලාම සංචාරය කරේ ජාතික කණ්ඩායමත් එක්ක ඉන්දියාවට. ඉන්දියාවේ ටෙස්ට් තරඟාවලිය වලට තමයි 2005 සහභාගී වෙන්න ගියේ. නමුත් අවාසනාවකට පළවෙනි පුහුණු තරඟයේ පළවෙනි දිනේදී දණීය ආබාධයක් ලක් කළා. නැවතත් ලංකාවට එන්න සිද්ධ වුණා. ඉතින් ඒකෙන් පස්සේ තමයි ඕස්ට්‍රේලියානු සංචාරයට ගියේ. ඉතින් ඔව් අතරතුර අපිට බලන්න පුළුවන් කපු යොහාන් ගුණසේකර, අනුර රණසිංහ, පී.ඩබ්ලිව් පෙරේරා, මංජුල තේනුවර, එන් ජයසිංහ කියන මේ ක්‍රීඩකයන් එක් කිනිමකදී හොඳම පන්දු යැවීම් සටහන් කළ ක්‍රීඩකයන් මේ සුලෝහිත සංග්‍රාම තරග ඉතිහාසය තුළ. ඉතින් අපි කතා කරමින් හිටියා ඔබේ ආරම්භය ගැන. ඔව් ඇත්තටම ඉතින් ඊට පස්සේ ඕස්ට්‍රේලියානු සංචාරයේ අවස්ථාවක් ලැබුණා. විශේෂයෙන් ඕස්ට්‍රේලියාව තනතිරුවල ඒක ඇත්තටම ට්‍රයි නේෂන් සීරීස් එකක් සවුත් අප්‍රිකා සහ ඕස්ට්‍රේලියාවත් එක්ක තමයි ක්‍රීඩා කරේ අපි. නමුත් ඕස්ට්‍රේලියාවත් එක්ක තමයි මට තරඟ කරන්න අවස්ථාවක් ලැබුණේ. සවුත් අප්‍රිකාවත් එක්ක ක්‍රීඩා කරන්න හම්බුනේ නැහැ. මොකද අවසන් මහා තරඟ කීපයකට එනකොට තමයි මට අවස්ථාවක් ලැබුණේ. සුවිශේෂී අත්දැකීමක් ඇත්තටම ජීවිතේ මම ලබාගත්ත ක්‍රිකට් දිවියේ ලබාගත්ත සුවිශේෂීම අත්දැකීම සහ මතක සටහන කිව්වොත් නිවැරදි. පළවෙනි දින තරඟයට ලංකාව නියෝජනය කළා ක්‍රීඩා කරන්න. ඇත්තටම එය මොහොත හීනයක් වගේ තාම මතක් වෙනවා. ඉතින් මම හිතනවා මේ සියලුම ක්‍රීඩකයන්ට ඒ වගේ හීන ඇති. හීන හැබෑ කරගන්න අවස්ථාවක් ලැබේ බොහෝ ක්‍රීඩකයන්ට. අනිවාර්යයෙන් මේ අවස්ථාව ලැබිය යුතුයි. නමුත් මේ වෙනකොට ටිකෙන් ටික අවස්ථාවන් සීමා වෙලා තිබෙන්නේ. අපිට පේන්නේ නැහැ හොඳ පාසල් ක්‍රීඩකයින් ඕන් ලාබාල වයසේදීම ජාතික කණ්ඩායමට යනවා. ඉතාම හොඳ පහරක් එරංගගෙන් දර්ශනීය පහරක් කවර් ඩ්‍රයිව් පහරක් එරංගගේ පිතිකරණය දේශ දැක්කහම ඔහු බොහොම වේගකාරී වගේ පොසිටිව් ක්‍රීඩකෙක්. ඉතින් ඉතාම හොඳ ලකුණක් නාලන්ද කණ්ඩායමට ඔහු ලකුණු අතරට එම්. මොකද පාසල් ක්‍රීඩකයෝ පාසල් තරඟාවලිය වල ලකුණු රැස් කිරීම තමයි ගොඩක් වැදගත් වෙන්නේ. මොකද කඩුල්ලේ රැඳී සිටීමට වඩා ඉතින් එරංගෙන් අපි දකිනවා ගොඩක් ලකුණු රැස් කරන්න හැම අවස්ථාවෙම උත්සාහ කරනවා. ඉතාම දර්ශනීය පහරක්. අනිවාර්යයෙන්ම වමත් පිතිකරුවෙකු කවර් ඩ්‍රයිව් පහරක් එල්ල කරන ආකාරය ඉතාම අලංකාරයෙන් අරබන්නට මේ බලන්න. කල්මැනීමත් ඉතාම සුපිරි කල්මැනීමක්. විශේෂයෙන් හොඳ ස්ථානගත කිරීමක්. මොකද පහර කොතරම් ලස්සන වුණත් ස්ථානගත කිරීමෙන් තමයි ඔබට ලකුණු ලැබෙන්නේ. ඉතින් ඒක ගොඩක්ම වැදගත් කරුණක්. රංග ජයකොඩි ආක්‍රමණශීලීව ඔවුන්ගේ ලකුණු 50 සබඳතාවය තමයි වාර්තා වුණේ පෙර 4 පහරෙන්. මේ වන විට ලකුණු 107යි. කඩුළු 3කට නාලන්දා විද්‍යාලය. එරංග ඔබ ඇහුවා පාසල් ක්‍රිකට් ක්‍රීඩකයන් දැන් ගොඩක් දුරට ඉදිරියට පාසල් වලින් පස්සේ දිගටම එන්නේ නැති හේතුව. ඉතින් මම දැක්ක විශේෂ එක හේතුවක් විශේෂයෙන් ක්‍රීඩා කරන තනතිලු පාසල් ක්‍රීඩා කරන තනතිලු වල අප කියන ගුණාත්මක භාවය කෙමින් අඩු වෙගෙන පවතිනවා. ඉතින් ඒක එක හේතුවක් වේ යුතුයි. මොකද දැන් SSC වගේ ක්‍රීඩාංගණයේ තනතිලු ක්‍රීඩා කරනකොට මේ තනතිලු වල අපි දකිනවා ක්‍රීඩකයන්ගේ දක්ෂතාවයන් සහ ඔවුන්ගේ කුසලතාවය ඉදිරියට ගේන්න පුළුවන්. නමුත් ඇත්තටම තනතිලු හරියාකාරව නිසියාකාරව තියෙන්නේ නැති වුණාම ක්‍රිකට් ක්‍රීඩාව ක්‍රීඩකයන්ට ඔවුන්ගේ දක්ෂතාවයන් පෙන්වන්න තියෙන අවස්ථාව ගොඩක් අඩු වෙනවා. ඒ විය යුතුයි එක හේතුවක්. ප්‍රධානම හේතුවක් වෙනවා අනිවාර්යෙන්. ඒ වගේම ඒකම බලපානවා හොඳ ක්‍රීඩකයන් බිහි වෙන්න. ඔවුන්ගෙන් තමයි දේශීය ක්‍රිකට් තලය නිර්මාණය වෙන්නේ. එතකොට සමාජ මට්ටමේදී හොඳ ක්‍රීඩකයන් දකින්නට අවස්ථාව නොලැබෙනවා. ඉතින් මේ හැමදේම ඒක ඇතුලේ තිබෙනවා. මේ අපි දකින්නේ නාලන්දා විද්‍යාලයේ පාසල් ශිෂ්‍යයින් ඔවුන්ගේ පාසල් ධජය රැගෙන ඉතාම ආඩම්බරයෙන් ක්‍රීඩාංගණයෙන් පිටත
පෙරහැරක ස්වභාවයෙන් යන ආකාරය මේ දවස්වල ටිකක් වැඩිපුර පෙළපාලියම දකින්න ලැබෙන කාලයක් කපු. නමුත් මේක හරිම අහිංසක පෙළපාලියක්. මේක සුන්දර ඒ වගේම සාමකාමී පෙළපාලියක්. ඉතින් අපිටත් නිතරම දැක ගන්න අවශ්‍ය මේ වගේ දේවල්. ඉතින් ගොඩක් සන්තෝසයි. විශේෂයෙන් නරංග අසංග තව එක ඔව් මේ අපිට දැක් ගන්න පුළුවන් මොහොත දෙනාගේ සම්බන්ධතාවයේ ලකුණු ලබා ගැනීම අර්ධශතක සම්බන්ධතාවයක්. ඉතින් ඊටම හොඳ සම්බන්ධතාවයක් නාලන්ද කණ්ඩායමට මේ මොහොතේ කඩලු තුනක් දැවී ගිය මොහොතේ. ඉතින් අපි දකිනවා එරංගගේ පිතිකරණ ඊටම වේගවත් ඒ වගේම ඊටම පොසිටිව් ආකාරයෙන් ක්‍රීඩා කරන ඊටම හොඳ සම්බන්ධතාවයක් ලකුණු 50ක සම්බන්ධතාවයක්. සිව්වැනි කඩුල්ලට වුන් ලකුණු 51ක සම්බන්ධතාවයක් මේ වන විට රඳවාගෙන තිබෙනවා. පන්දු 61ක් පමණයි ගත වෙ තිබෙන්නේ. එරංග ජයකොඩි මෙතනින් ලකුණු 23ක් පන්දු 23කදී ලබාගෙන තිබෙන්නේ. විශාලම සහාය ලබා දෙන්නේ ඔහු. ඒ වගේම කුෂ්මිත සිල්වත් එරංගගේ පැමිණීමෙන් පස්සේ ටිකක් ධනාත්මකව ක්‍රීඩා කරන බවක් පේනවා. ඔව් ඒකාන්තයෙන් ඉතා හොඳින් ක්‍රීඩා කරනකොට අනිත් පිතිකරුවටත් සෑහෙන පහසුයි. ඒක තමයි පාර්ට්නර්ෂිප් එක මූලික ලකුණ. එරංග අපි දකිනවා ඕස්පින් පන්දු යවන්නටත් ඉතාම හොඳින් ක්‍රීඩා කරනවා. ඒ වගේම පන්දුවට කෙලින් පහර දෙන ආකාරය ඉතාම හොඳින් අපිට දැක් ගන්න පුළුවන් එරංග වෙද්දී. ඒ වර තරමක් ඉහළ නගින පන්දුව කෙසේ වෙතත් අනතුරකින් තොරව අවසන් වෙනවා. ඔව් විශේෂයෙන් කිත්මගේ පන්දු යවන එල්ලේ නැත්නම් පන්දු යවන ලයින් එක තරමක් කඩළු අතරින් එළියට තමයි පන්දු යවන්නේ. ඔහු ගොඩක් ආකාරයට ඔව් මේ පන්දුව ඇත්තටම කෙලින් එල්ල කරපු පන්දුවක්. හොඳ පහරක් හරවා එල්ල කරනවා. ඔව් ලකුණු 4ක් ලබා ගන්නවා. ඊටාම හොඳ පහරක් පැඩල් ස්විප් පහරක් ඊටාම හොඳ ආකාරයෙන් එල්ල කරනවා කුෂ්මිත. නිසි එල්ලකින් තොරව එල්ල කරන පන්දුවක් කිත්මගේ. මොකද ඔහු පළවෙනි කලින් පන්දු වාරය සහ මේ පන්දු වාරය කුෂ්මිතට පන්දු යවුවේ ගොඩක් පිට ඉන්නට ගොඩක් එළියේ. නමුත් මේ පන්දුව පායින දෙසින් එල්ල කරපු පන්දු. ඉතින් කුෂ්මිත නිසි බල ලබා ගත්තා කියලා කිය හැකියි. ලකුණු 4ක් ඔහුට. ඒ වගේම තවදුරටත් කතා කළ යුතු බොහෝ දේ තිබෙනවා චාමර. නමුත් මේ වෙනකොට ටිකක් දිවාහරයටත් අපි ලං වෙමින් ඉද්දී මොකක් හරි දෙයක උවමනාවක් තියෙනවා කියලා මටත් හිතෙනවා. අනිවාර්යයෙන් යම් කිසි දෙයක් අපේ බඩටත් යා යුතුයි කියලා විශ්වාසයක් තියෙනවා. ඉතින් ඇත්තටම ප්‍රේක්ෂකයන් ගොඩක් ඒ වගේම පාසල් ක්‍රීඩකයන් පාසලේ සමාජිකයන් ගොඩක් පිටියට එන ආකාරය අපිට දැක් ගන්න පුළුවන්. ඉතින් ඊටාම හොඳ දසුණක් පොඩි ළමයින්ට මේක ඊටාම හොඳ එක්ස්පීරියන්ස් එකක්. මේ ක්‍රීඩකයන් නෙවුනට ඔවුන්ටත් ඉදිරියේදී මේ වගේ අවස්ථාවක් ලැබෙයි කියලා ඔවුන්ගේ විශ්වාසයක් අනිවාර්යෙන් ඇති වෙනවා මේ වගේ තරඟයකට සහභාගී වීමෙන්. ඔවුන්ට හොඳ අත්දැකීමක්. ඒ වගේම ඔවුන්ගේ මතක ගබඩාවට අනිවාර්යෙන්ම යන දෙයක් විය යුතුයි මේ පාසල් සිසු දරුවන්ට. එතරම් දඟ කැවීමක් දකින්නේ නැහැ උදෑසන සැසියේදී. පන්දුවාරයේ නිමයි 113යි කඩළු 3යි. ඇන්ක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. අතේ ඇති මුදලට ඇන්ක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇන්ක නිව්ඩෙල් යෝගට්. එකසිය 13යි කඩළු 3යි. පන්දුවාර 27ක් අවසන්. දිවාහරයට තවත් මිනිත්තු 15ක කාලයක් තිබෙන්නේ හරියටම. වේගවත් පහරකට උත්සාහය ඉල්ලීමක් කරනවා. නමුත් පායිනෙන් එපිට පතිත වූ පන්දුවක් වන්නට පුළුවන්. අනිවාර්යයෙන්ම පායිනට එළියෙන් පතිත වුණු පන්දුවක්.
නැවතත් කවීෂ පන්දු යන කැඳවා දෙනවා. ඉතාලම හොඳින් පන්දු යවනවා කවීෂ මේ අවස්ථාවේදී. නැවතත් ඔහුව කැඳවන්නේ දිවාහාරයට පෙර තවත් එක් කඩුල්ලක් හෝ දෙකක් දවා ගැනීමේ අදිටනින් විය යුතුයි ආනන්ද විද්‍යාලයේ නායකයා නෙත්ම සමරවීර. ඔබට පෙනෙනවා ඇති මෙතෙක් ක්‍රීඩා කළ තරග 92කින් ආනන්ද විද්‍යාලයේ තරග 12කුත් නාලන්දා විද්‍යාලයේ තරග 7කුත් ජයග්‍රහණය කොට තිබෙනවා සුලෝහිත සංග්‍රාමයේ. එවර ඩ්‍රයිව් කිරීම. නමුත් අසංක වැදගත්ම තරගය අවසන් තරගය ජයග්‍රහණය කරේ නාලන්ද කණ්ඩායම. ඔව් පෙර වසරේදී ඔවුන්ට හැකියාව ලැබුණා. ඉතින් දිවාහාරයටත් ලඟ වෙන වෙලාවේ කපුව අපි කතා කරමින් හිටියා මේ බඩටත් මොන හරි යන්න ඕනි කියලා. කිල්ස් ක්‍රෙස්ට් නයිමිරිස්. ඇත්තටම චුට්ටක් කන්න හිතන දෙයක් සුවඳ එද්දි. ඔව් බඩගින්න හිටියේ මාත් තාම හොඳ සුවඳක් තියෙනවා. ඉතින් අපි බලමු කාල කොහොමද කියලා. අපි රස විදිද්දී එක් ලකුණක් නැවතත් නාලන්දා විද්‍යාලයට ලකුණු දෙකක් බවට පරිවර්තන කරගන්නවා නාලන්දා විද්‍යාලය. ඔව් කිල්ස් ක්‍රෙස්ට් නයිමිරිස් සොසේජස් ගැන ඔබට කියමින් හිටියේ. මේ රසත් එක්ක විස්තර ਵਿਚාරයක් අමතක වෙන දෙයක් වෙන්නත් පුළුවන් කපු සමහර විට. මේක තමයි මාත් බැලුවේ කතා කරන එක වැත්තින් දීලා මේක කන්න කියලා. ඔව් හරියට පන්දුව රැකගත්තේ නැහැ. තවත් ලකුණු දෙකක් එරංග ජයකොඩියට. අසාර්ථක පන්දු රැකීමක්. මේ තමයි ආනන්ද කණ්ඩායම සැලකිය යුත්තේ. පන්දු රැකීමෙන් පීඩනයක් එල්ල කිරීම පිටිකරුවට මෙවැනි පන්දු රැකීම නිසා අනිවාර්යයෙන්ම පිටිකරුවන්ට ලේසියෙන් ලකුණු ලබා දෙන්න හොඳ නැහැ ආනන්ද කණ්ඩායම. ඔව් අපිට මේ වැඩේ කරගන්න දෙන්නෙත් නැහැ මං හිතන්නේ අපේ නිෂ්පාදක කණ්ඩායම. කිල්ස් ක්‍රෙස්ට් නයිමිරිස් ආලංකාර පහරක් පුල් කිරීම කෙලින්ම හතරේ සීමාව වෙත එරංග ජයකොඩි. මේ ආහාරයේ රස වගේමයි පහරේ රසත්. ඉතාම සුවිශේෂී පාරක් ඉදිරි පාදයෙන් පුල් කිරීමක් එල්ල කරේ. විශේෂයෙන් කියන්න ඕනේ එරංගගේ පිටිකරණය බලන් ඉන්න ඇත්තටම හරිම ලස්සන පිටිකරණයක්. හරිම ලේසියෙන් පහරවල් එල්ල කරන බව තමයි එරංගයෙන් දකින්න පුළුවන්. ඉතින් පාසල් ක්‍රීඩකෙක් මෙවැනි පහරවල් එල්ල කිරීම ඉතාම සුලභ දසනක්. නමුත් දර්ශනීය පහරක්. ඔබවත් මතක් වුණා කපු ඔබත් ඉතාම හොඳින් පුල් පහර එල්ල කළ පිටිකරුවෙක්. මට මතකයි බ්‍රෙට්ලිට 6 පහරවල් කීපයක් එල්ල කරනවා ඕස්ට්‍රේලියාවේදී. අවත ඩ්‍රයිව් කිරීමට උත්සාහය නමුත් තරමක් ඈතින් සිටින්නේ මිඩ් ඔෆ් පන්දු රකින්න. පන්දු ආරය නිමයි 121යි 122යි අඩලු 3යි. නාලන්දා විද්‍යාලයේ පාසල් සිසුවන් අපි පෙර දුටුවා වගේම දීර්ඝ පෙළපාලියක් ඔවුන්ගේ සාමකාමී පෙළපාලිය. ඒ වගේම ප්‍රේක්ෂකයින් ඉතාම සතුටුනා මේ තරගයේ ආරම්භයෙන් පසුව ප්‍රථම කඩුල්ල දිනේ දැවී ගිය යාසිරු සමරකෝන් කඩුල්ල මුවා කිරීමට අසුනේ. ඉන්පසුව සදෙව් සමරසිංහ පුල් කිරීම හරි හැටි ඉටු කළේ නැහැ. හොඳ පන්දු රැකීමක් යහන් ගුණසිංහගෙන්. මේ ළඟ කඩුල්ල වශයෙන් දැවී ගියා රුසිරු විලෝචන රිද්මේ සිටින පිතිකරු ලකුණු 32කට. ඒ තමයි දැවී ගිය කඩුළු 3. ඉන්පසුව කුෂ්මිත සමගින් එරංග ජයකොඩි ඉතාම හොඳ සබඳතාවයක් නිර්මාණය කරමින් සිටිනවා. නැවතත් පන්දු යැවීම වෙනුවෙන් කිත්ම විදාන පතිරණ. ඔව් පන්දු රැකීමෙත් වෙනසක් සිදු කරනවා. ළඟ සිටින ක්‍රීඩකයාව ඩ්‍රයිව් පහරට ලබාගෙන තිනවා. ඉතින්
ආනන්ද කණ්ඩායම යම්කිසි සැලැස්මකට ක්‍රියාත්මක වෙන ආකාරය තමයි පෙනී යන්නේ. එරන්දගේ ලකුණු ලබා ගැනීම වළක්වන්න තමයි උත්සාහ කරන්නේ ආනන්ද කණ්ඩායම. ඉතින් විශේෂයෙන් වැඩි එරන් ගැන කතා කරන්න ආස නැහැ. මොකද අර කමෙන්ටේටර්ස් කර්ස් කියන එක ඕඩ ලැබෙයිද කියයි සැකයකුත් තියෙනවා. ඉතින් බලමු මොකද වෙන්නේ කියලා. ඔව් ඒට අවස්ථාව දෙන්නේ නැහැ. ඉහළින් මෙල්ල කරනවා 6 පහරක් ඔබේ විස්තර ਵਿਚාරය ඔහුගේ වාසනාවට හේතුනේ කපු. අනිවාර්යයෙන්ම ඉතාම අලංකාර පහරක් යම්කිසි අලංකාරත්වයක් තියෙනවා ඔහුගේ පහරේ. ඉතින් විශේෂයෙන් වමත් පිටිකරුවන්ගේ පහරවල දකුණත් පිටිකරුවන්ට වැඩිය ගොඩක් වෙලාවට අපි කියනවා එලිගන්ස් එකක් ලස්සනක් තියෙනවා. ඉතින් ඒක හොඳටම පේනවා එරංගගේ පහරවල වලින්. කිසිම බියක් සැකක් නැතිව හොඳින් පහරවල් වලට යනවා. තවමත් දිවාහාරයට ඉතිරි වී තිබෙන්නේ මිනිත්තු 10ක වගේ කාලයක්. නමුත් කිසිදු කලබලයක් නැහැ. පිටිකරු විශ්වාස කරනවා ඔහුගේ පහරවල් වලට ලකුණු තිබෙන බව. ඔව් අනිවාර්යයෙන්ම අවදානමක් තිබෙන පහර. මොකද කඩුල්ල කෙලින් එන පන්දුවට තමයි හරවා එල්ල කරන්නේ පහර. නමුත් ඔහුගේ ඊටාම හොඳ ආත්ම විශ්වාසයක් තියෙන පහරක්. ඉතින් ආත්ම විශ්වාසය තමයි මම හිතන්නේ ක්‍රීඩකයෙකුගේ වැදගත්ම අංගය. ඉතින් ඔහුට ඒක හොඳ ආකාරයෙන්ම තියෙන බවක් තමයි පේන්නේ. නරඹන්නටත් ඉතාම ප්‍රියයි මෙවැනි ක්‍රීඩකයන් පන්දුවට පහර දෙද්දී. හිත්ම විධාන පතිරණ යම් කිසි විදියකින් ඔහුගේ ඉලක්කය වෙනස් කළ යුතුයි. කිත්මට පන්දුව එල්ල කරන්න අවස්ථාවක් දෙන්නෙම නැහැ එරංග. මොකද පන්දු වාර 4ක් නිමා වෙලත් නැහැ. නමුත් ලකුණු 27ක් ලබාගෙන තිනවා කිත්මට එරෙහිව. අවතත් වේගවත් ප්‍රහාරයකට උත්සාහය. නමුත් පන්දු රකින්නෙකු සිටිනවා මිඩෝන්හි. ඔව් එරංගට මම හිතන්නේ දිවා ආහාරය හෝ ඒ දේවල් වැඩි අවධානයක් නැහැ. නමුත් ඔහුගේ විලාසය ගැන මම ගොඩක් පැහැදෙනවා. මොකද මේ වගේ ක්‍රීඩකයන් ගොඩක් අඩුයි ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් වල. ඉතින් තවත් එක් ලකුණක් කරා ප්‍රතිමාරු කරගන්නවා එරංග. එක දෙයක් එරංගගේ හොඳ දෙයක් තියන්නේ ඔහු එල්ල කරන පහර බොහොම කන්ෆිඩන්ස් පිට එල්ල කරනවා. ඒ වගේම ක්‍රීඩා කරන්න ඒ කියන්නේ පහරක් එල්ල කරන්න අමාරු පාරවල් වලටත් ඔහු හොඳින් එක ලකුණක් කරා ප්‍රතිමාරු කරගන්නවා. ඉතින් ඒක තමයි වැදගත් වෙන්නේ ක්‍රීඩකයෙකුගේ පිටිකරන. ඔහු හොඳින් තනතිරුව කියවාගෙන තිබෙන බව පෙනෙනවා. පන්දු යවන්නට එතරම් විශේෂ වාසියක් නැහැ. විශේෂ දඟපන්දු යවන්නට. ඉතින් මෙවැනි අවස්ථාවක ඔබගෙන් ප්‍රශ්නේ මම අනිත් පැත්තට හැවුවොත් දඟපන්දු යවන්නේ මෙවැනි දෙයක් සිදු නොවෙද්දී මොනවද පන්දුවට පහර දෙන්නාට පෙන්විය යුත්තේ? යමක් සිදු වෙන බව ඔහුට පෙන්විය යුතුයි. ඔව් විශේෂයෙන් පන්දු යවන්නේ දඟපන්දු යවන්නේගේ ඔව් ඒ ගැන කතා කරන්න පුළුවන්. පන්දු වාරය නිම වුණා 130යි කඩලු 3යි. පිටිකරුවන් ලකුණු ලබා නොදී පන්දුවේම තමයි ගොඩක් දඟපන්දුවන්ට වැදගත් වෙන්නේ. විශේෂයෙන් පිටිකරුවන්ට ලේසියෙන් ලකුණු ලබා නොදීම. ඉතින් එල්ලේ හරියාකාරව ලබාගෙන එක ස්ථානයක පන්දුවේම ගොඩක් වැදගත් වෙනවා දඟපන්දුවන්ට. මේ වගේ තනතිරුවෙන් ලොකු සහායක් නැති අවස්ථාවල පිටිකරුවන් අතින් වරද්දක් සිදු කර ගැනීමට පොඩ්ඩක් ඉවසිලිවන්තව පන්දු යැවිය යුතුයි අනිවාර්යයෙන්ම දඟපන්දුවන්ට. අශින්ස නායනායක ඔහුගේ ප්‍රථම පන්දු වාරය සුලෝහිත සංග්‍රාමයේ 93 වැනි අදියරේ ඔහු විසින් යවන. තවත් වමත් දඟපන්දු යවන්නේ ආනන්ද කණ්ඩායම. කිසිම දඟ කැවීමක් නැහැ. නමුත් දඟ කැවීම බලාපොරොත්තු වුණ එරංග. ඔව් මේ හොඳ සටනක් වෙයි කියලා මම විශ්වාස කරනවා එරංග සහ අශින්ස අතර. මොකද වමත් දඟපන්දු යවන්නේ කොන් පිටිකරුවකට පන්දු යවන්නේ. ඒ වගේම දිවා ආහාරයට තව පොඩි අවස්ථාවක් තියෙන. ඉතින් කොයි ආකාරයට මුහුණ දෙයිද කියලා එරංග
අපිට බලා ගන්න පුළුවන්. එවරත් බලාපොරොත්තු වෙන තරම් දඟ කැවෙන්නේ නැහැ. ඔබ සඳහන් කළ පරිදි හොඳ අභියෝගයක්. හොඳ අභියෝගයක්. එතන වෙරංග දඟ කැවෙන පන්දුවට තමයි පහර දෙන්නේ. නමුත් ආශික්ෂගේ පන්දු දඟ කැවීමකින් තොරව කෙලින් යන්නේ. ඉතින් මම හිතනවා එරංග මේ වැරද්ද නිවැරදි කරගනී කියලා ඊළඟ පන්දු කිපේ ඒක උඩ පන්දුවක්දෝ කියා සැකයක් තියෙනවා. පන්දුවේ කොන එක ගැවටුණාදෝ කියා. වර ඉහළින් පහර එල්ල කරන්නේ සාර්ථකයි. හතරේ පහර ලකුණු 4ක් ලැබෙනවා. පීඩනයෙන් ඔහු එළියට එන්නට පාවිච්චි කළේ ආක්‍රමණය. අනිවාර්යයෙන් ඔහුගේ ක්‍රීඩා විලාසය ඔහු විශ්වාස කරමින් පහර දෙන ආකාරයක් තමයි පේන්නේ. රංගගේ ඊටම හොඳ පහරක්, එතරම් පහසු පහරක් නෙමෙයි එල්ල කරන්න දඟපන්දු යවන්නකොට, විශේෂයෙන් මමත් දඟපන්දු යවන්නකොට මිඩ් ඔෆ් කලාපයේ උඩින් එල්ල කරන පහර. හොඳින් තෝරා ගන්නවා. ඔබ මට දෙවරක් අභියෝග කළොත් මමත් ඔබට හතරේ පහරකින් හරි අභියෝග කළ යුතුයි කියන දේ. ඒ වගේම ඔහුට අදහසක් තිබෙනවා දන්නේ නැහැ දිවාහරයට පෙර ඔහුගේ අර්ධ ශතකයට යන්නට ඉක්මනින්. ඔහු බලාපොරොත්තු වුණු දේ සිද්ධ වුණා. පන්දු යවන්නට ඉලක්කය වෙනස් වුණා. අනිවාර්යයෙන්ම ඔහුගෙනුත් එරංගත් හොඳින් ක්‍රීඩා කරා කිය යුතුයි මේ පන්දුව. මොකද 4ක් ලබා ගැනීමෙන් පසුව පැති මාරු කරගෙන 1 ලකුණක් ලබාගෙන ඔහුගේ කඩුල්ලත් ආරක්ෂා කරගෙන අනිත් අන්තයට යොමු වීම ඉතාම වැදගත්. ඒ වගේම හොඳ ලකුණක් පිටිකරුවෙක්. වරක් දඟ කැවීමක් නැහැ. පන්දුවාරයේ නිමාව දිවාහරයට පෙර යවෙන මීළඟ පන්දුවාරය අවසන් පන්දුවාරය විය හැකි 136යි කඩලු 3යි. Primakotami Fantamai. නැවතත් තරගයේ සමගින් කොළඹ SSC පිටියේ 93 වැනි සුලෝහිත සංග්‍රාමය මේ ක්‍රියාත්මක වන්නේ ආනන්ද විද්‍යාලයත් නාලන්දා විද්‍යාලයත් අතර. සෑහෙන ඉතිහාසයක් තිබෙන තරගාවලියක්. ඒ වගේම දෙවසරකට පසුව ප්‍රේක්ෂකයන් සමගින් මෙවර තරගයේ ක්‍රියාත්මක වන්නේ ඔබට පෙනෙනවා ඇති ප්‍රේක්ෂකාගාර පිළිමින් පවතිනවා මේ වන විටත්. සැනකිලි සිරියක් දිවාහාරය ලං වෙද්දී වසර දෙකකට පස්සේ සියලු ප්‍රේක්ෂකයන්ට අවස්ථාවක් ලැබෙනවා පාසල්වල ක්‍රිකට් නැවතත් සජීවීව දැක ගන්න. ඒක විශේෂ කාරණයක්. ඒ වගේම ඔවුන්ගේ විනෝදයත් ඔවුන් ඉතාම හොඳින් ඒ වගේම විශ්වාස කරනවා සාමකාමීව ලබා ගැනීම. ඉහළින්ම පහර එවරත් වේගවත් පහරකට උත්සාහය නමුත් පන්දු රකින්නෙකු රඳවා තිබෙනවා. අවසානයේ හානියක් නැහැ. යහන් ගුණසිංහ පන්දුව නැවත බහර කරන්නේ. එරම්ගගේ ඒ පහර සාර්ථක නැහැ. මම හිතන්නේ පිත්තේ ඇතුල්දාරයේ වැඩි ක්‍රීඩකයා වෙතට ඇදී ගිය පන්දුව. නමුත් වාසනාවකට අය ඊතරම් දුර ඇදී ගියේ නැහැ උඩ පන්දුව ලෙස ලබා ගැනීමට. හිත්ම විධාන පත්‍රන මෙන්න අභියෝග කරනවා කුෂ්මිත සිල්වාට. ඔහුගෙන් පිටට පන්දු යවමින් පිටිකරුගෙන් වැරදක් කර ගැනීම තමයි බලාපොරොත්තු වෙන්නේ. එවරත් පැඩල් කිරීම ලකුණු 2ක් කුෂ්මිතට. කුෂ්මිත හොඳ සහායක් ලබා දෙනවා එරංගට. මොකද එරංගගේ ප්‍රවේගකාරී පිටිකරණයත් එක්ක අනිත් අන්තය කුෂ්මිත ඉතාම හොඳින් රැකගෙන ඒ වගේම කෙමින් ඔහුගේ ලකුණුත් ලබා ගැනීමෙන් ක්‍රීඩා කරන ඉතාම හොඳ සම්බන්ධතාවයක් එරංග සහ කුෂ්මිතගේ. ඒ වගේම මේ උදෑසන සැසියේදී ලකුණු වේගය ලකුණු 4.56ක්. ඉතාම හොඳ වේගයක් දෙදින තරගයකට. එවරත් පැඩල් කිරීම සාර්ථකයි. ලකුණක්. විශේෂයෙන් අසංක සඳහන් කරා ලකුණු ලබා ගැනීමේ සාමාන්‍ය මේ වගේ තරග දින දෙකක තරගයක ලකුණු ලබා ගැනීමේ සාමාන්‍ය සෑහෙන වැදගත් ජයග්‍රහණයක් කරා කණ්ඩායමකට යම්. ඉතින් නාලන්ද කණ්ඩායම ඒ ආකාරයෙන් සෑහෙන ඉදිරියෙන් සිටිනවා කිය යුතුයි මේ තරගයේ.
ඊට ප්‍රධාන වශයෙන් බලපාපු එරංග ජයකොඩි මේ වෙනකොට අර්ධ ශතකයේ ආසන්නයේ සිටින්නේ ලකුණු 46ක් මෙදවි ලබාගෙන තිබෙනවා. වලත් අලංකාර යොන් ඩ්‍රයිව් පහර ලකුණු දෙකක්. දර්ශනීය පහරක් විශේෂයෙන් ඕන් ඩ්‍රයිව් පහරක් කඩුල්ල සහ මිඩෝන් ක්‍රීඩකයා අතරින් එල්ල කරන පහර තරම් පහසු පහරකුත් නෙමෙයි. තමයි දර්ශනීය පහරක්. අලංකාර පහර ලකුණු දෙකක් ලබා ගන්නවා. ඒ පහරින් ඉතින් තව ලකුණු දෙකක් අවශ්‍යයි එරංගේ අර්ථකථනය සඳහා. ඔව් ඒක තමයි ඔහුගේ උත්සාහය තිබුණේ. ලකුණු 49 දක්වා හෙළනවා ඔහුගේ ලකුණු තත්ත්වය. නමුත් බොහෝ දුරට දිවාහාරය වන්නට පුළුවන් මේ මොහොත. ඔව් දිවාහාරය සඳහා තරගය නතර කිරීමට විනිසුරුවන් තීරණය කරනවා. ලකුණු 143ක් නාලන්දා විද්‍යාලයේ පැත්තෙන් කඩුළු 3ක් දැවී ගියා ඔවුන්ගේ. මේ පන්දුවර 31ක් දිවාහාරයට පෙර යවා තිබෙනවා. කුෂ්මිත සිල්වා ලකුණු 43ක් නොදෙවි. ඒ වගේම එරංග ජයකොඩි ඉතාම හොඳ ඉනිමක් ක්‍රීඩා කළා. පන්දු 45කදී ලකුණු 49ක් නොදෙවි. හොඳ සැසියක්, සමබර සැසියක්. ඒ වගේම නාලන්දා විද්‍යාලයේ පැත්තෙන් මේ වන විට ටිකක් ධනාත්මක සැසියක්. ඔව් නාලන්ද කණ්ඩායම යම් තාදුරට ඉදිරියෙන් සිටිනවා කිය යුතුයි. මොකද ලකුණු 143ක් ලබාගෙන තිනවා මේ සෙෂන් එකේ. ඉතින් කඩලු 3ක් ආනන්ද කණ්ඩායම ලබා ගත්තා. නමුත් දැනට තියෙන තත්ත්වය අනුව නාලන්ද කණ්ඩායම යම් තාදුරට ඉදිරියෙන් සිටිය යුතුයි. පන්දුවර 31යි 143යි කඩලු 3යි දල ලකුණු වේගය 4.61යි. ආනන්ද විද්‍යාලයට සෑහෙන කාර්යයක් තිබේවි දිවාහාරයෙන් පසුව සිදු කරන්නට. පන්දු යැවීමේ බලෑනියෙන් ඒ වගේම විනිසුරුවරුන් දෙදෙනාගෙන් හොඳ සහායක් ලැබුණා. අනු තුන්වැනි සුලෝහිත සංග්‍රාමය තීරණයකින් අවසන් වේවිද නැද්ද කියන ප්‍රශ්නය දිනය ආරම්භයේ සිටම තවත් දින දෙකක් පුරා අපේ සිත්වල තිබේවි. අපි බලමු නාලන්දා විද්‍යාලයේ ප්‍රතිකරණ ඉනිම සිරු විලෝචන ලකුණු 32යි. යසිරු සමරකෝන් ලකුණු ලබා ගත්තේ නැහැ. සදේව් සමරසිංහ ලකුණු 11යි. කුෂ්මිත සිල්වා නොදැවි ලකුණු 43යි. එරංග ජයකොඩි නොදැවි ලකුණු 49යි. ඊටම හොඳ ඉනිමක්. ඔහුගේ ඉනිමෙන් තමයි තරගයේ රිද්මය සම්පූර්ණයෙන් වෙනස් වුණේ. ඒ වගේම 143යි. කඩලු 3යි මේ වන විට ඔවුන්ගේ ඉනිම පන්දුවාර 31ක් අවසානයේ. ආනන්ද විද්‍යාලයේ පන්දු යැවීම නෙත්ම සමරවීර පන්දු යැවීම ආරම්භ කළේ නායකයා වශයෙන්. නමුත් කවිෂ මෙන්ඩිස් තමයි දිනේ කැපිපෙනෙන වේග පන්දු යවන්නා. කඩලු 2ක් දවා ගත්තා උදෑසන සැසියේදී. ඒ වගේම යහන් ගුණසිංහ කඩුල්ලක් දවා ගන්නට සමත් වුණා ආනන්ද විද්‍යාලය වෙනුවෙන්. අතිරේක ලකුණු 8ක් ලබා දී තිබෙනවා මේ පන්දු යවන්නන් විසින්. දිනය ආරම්භ වූ ආකාරය ප්‍රථම 4 පහරේ සිට උදෑසන වේග පන්දු යවන්නන් තරමක් හොඳින් පන්දු යවමින් හිටියා කපු. ඔව් මේ පළවෙනි සැසියේ සාර්ථකත්වය ලබාගත්ත වේග පන්දු යවන්න දෙන විශේෂයෙන් සඳහන් කරන කවිෂගේ පන්දු යැවීම ඉතාම සුවිශේෂ පන්දු යැවීමක්. ඇත්තටම ආනන්ද කන්නේ උඩ පන්දු ලබා ගත්තා නම් ගොඩක් දුරට කවිෂට මීට වැඩිය කඩු ලබා ගන්නත් අවස්ථාවක් තිබ්බා කියලා මම විශ්වාස කරනවා. පන්දු රැකීමෙන් සිදු දුර්වලතා අප දුටුවා කිහිපයක් උදෑසන සැසියේ අපි බොහෝ ලෙසින් කතා කළා. ඒ ගැන ඒ වගේම ඉන් වාසිය සපයාගත් පිතිකරුවන්. නමුත් මේ ආනන්ද කණ්ඩායමේ සුවිශේෂ අවස්ථාවක් හොඳ උඩ පන්දුවක් රැකගත්තේ අවස්ථාවේදී ඉතින් මේ විනුෂන් පසුව සැසිය තමන්ගේ අතට ගත්තා කියන්නට පුළුවන් කුෂ්මිත සිල්වා සමගින් එරංග ජයකොඩි. ඔහුගේ පහරවල් ඉතාම අලංකාරයි. අපි කතා කළා ඔහුගේ රිද්මය සහ පහරවල් වල අලංකාරීත්වය ගැන. කුෂ්මිත සිල්වා ඉතාම හොඳ හිසක් තිබෙන පිතිකරුවෙකු බව පෙනෙනවා. ඔහු සෑහෙන කල්පනාවෙන් කිසිම කලබලයක් නැතිව තමන්ගේ වේගෙන් යන ප්‍රහාරකයාට අවස්ථාව ලබා දෙමින් තමන්ගේ ඉනිම ඉදිරියට රැගෙන යනවා. මෙවැනි පහරවල් එරංග ජයකොඩි එල්ල කළා ඔහුගේ අර්ධ ශතකයට ලංවන ඉනිමේදී. ඒ වගේම කුෂ්මිතගේ සහාය කැපිපෙනුණා මේ සෑම මොහොතකදීම නාලන්දා විද්‍යාලය වෙනුවෙන්.
හොඳ සුසංයෝගයක් එරංගගේ ප්‍රවේගකාරී පිතිකාරයත් එක්ක කුෂ්මිතගේ පොඩි පාරවල් සමග ඉතාම හොඳ සම්බන්ධතාවයක්. මේ පහර එල්ල කළේ හොඳ පන්දු කිහිපයකට පසු ඔහු තමන්ට අවශ්‍ය පන්දුව යොමු කරගන්න හැකියාවක් තිබෙනවා එරංග ජයකොඩිට. ඒ තමයි සැසිය උදෑසන ගත වූ ආකාරය නාලන්දා විද්‍යාලය පැත්තෙන්. මේ වන විට නාලන්දා විද්‍යාලයට තමයි සැසිය ලියවී තිබෙන්නේ ප්‍රථම සැසිය. තුන්වැනි සුලෝහිත සංග්‍රාමයේ ඉතින් දිවාහරය වන විට ප්‍රථම දිනේ නාලන්දා විද්‍යාලය ඉතාම හොඳ තැනක සිටිනවා ලකුණු 143ක් ලබාගෙන කඩලු 3කට. ඉතින් දිවාහරයෙන් පසුව අපි නැවතත් ඔබ හමු වෙනවා SSC ක්‍රීඩාංගණයේ සිට. එතෙක් ඔබට ආරාධනා කරනවා රැඳී සිටින්නට thepapare.com සජීව විකාශය සමගින්. මට හිතෙනවා නාලන්ද විද්‍යාලයේ පැත්තෙනුත් අහන්න ජාතික ක්‍රීඩකයන් සහ ඔවුන් සම්බන්ධව තියෙන මතකයන් ශාන්ත කලවිටිගොඩ ඔබටත් බොහෝ මතකයන් නැති විශේෂයෙන්ම මහිල ජයවර්ධන වගේ ක්‍රීඩකයෙක් එක්ක ක්‍රීඩා කරන්න ඔබට අවස්ථාව ලැබුණා. තවත් ක්‍රීඩකයන් රැසක් හිටියා ඔබේ කාලේ. ඔවුන් ගැන මතක් කළොත්? ඔව් මුලින්ම මම නාලන්දාව තෝරගන්නම හේතුවක් වුණේ ක්‍රිකට් ක්‍රීඩාව. මොකද බන්දුල වන්නපුර ප්‍රශාන්ත් මහානාම අසං ගුරුසිංහ මම පාසලට එන්න ඉස්සෙල්ලා නාලන්දෙන් ක්‍රීඩා කරපු යෝධ චරිත. ඉතින් ඒම හේතුවක් වුණා මම නාලන්දාව තෝර ගැනීමට. ඉතින් නාලන්දාව ගැන ක්‍රිකට් ගැන කතා කරනවා මම ඇත්තටම මහල ජයවර්ධනත් එක්ක වසර 5ක් වගේ ක්‍රීඩා කරලා තියෙනවා. ආනන්ද බිග් මැච් මහතරා ශ්‍රී ලංකාව කරලා තියෙනවා. ඉතින් මහල කියන්නේ ඉතින් අපේ කාලේ හිටපු ප්‍රධාන චරිතයක්. ඇත්තටම ඒ කාලේ ගොඩාක් වෙලාවට නාලන්දේ බැබළුනේ ක්‍රිකට් හින්දා. මම හිතන ආනන්ද නාලන්ද දෙකම මම හිතන්නේ ලංකාව පුරා ගියේ විශේෂයෙන්ම නාලන්දා නැතිකොත් ක්‍රිකට් තමයි මුලින්ම කතාවට නැගෙන්නේ. ඉතින් එච්චර විශාල චරිත යෝධ චරිත හිටියා නාලන්දා ආනන්දයි. මතකයට ගත්තොත් හරි සුන්දරයි ඒ කාලේ. මොකද මේ ගොඩක් වෙලාවට අපි ප්ලේයර්ස්ලම තමයි ප්ලේයර්ස්ලා බලාගත්තේ. ක්‍රීඩකයෝම තමයි අපි උදව් කරගෙන ගියේ. පුහුණුකරුවෝ වැඩි හිටියේ නෑ අපිට දකින්න වැඩි හම්බුන්නේ නෑ. මොකද මේ ඉතින් ඒකින්ද ලොකු සම්බන්ධතාවයක් තිබ්බා ක්‍රීඩකයන් අතර. පුහුණුවින් වලදී සහ එලියත් සහ පිටතිත්. ඉතින් මේ ඒ ගැන මතක් කරොත් ඉතින් හරි සතුටුයි කියන්න. මේ විශේෂයෙන්ම බන්දුල වර්ණපුර ගැන ගත්තොත් මුලින්ම ටෙස්ට් ක්‍රිකට් නායකයා. මොකද අපිට පුහුණු වීම වලටත් පැමිණියා. මොකද under 17 සහ under 19 බන්දුල වර්ණපුර සමහර අවස්ථාවලදී අපිට පැමිණියා පුහුණුවෙන් කටයුතු වලට. අනිත් මම දකින විශේෂ චරිතය තමයි හරිම ඩිසිප්ලින් හොඳට බලන චරිතයක් බන්දුල වර්ණපුර කියන්නේ. මොකද අපේ ගොඩක් දේවල් ඒස යටතේ හැදුනා. මොකද මැච් එක බලන අතරේ අපිට සෑහෙන දෙයක් ඉගෙන ගන්න තිබ්බා. එයා කතා කරනකොට බඳුලස කතා කරනකොට ඔය විදිහට තමයි ඉතින් ක්‍රිකට් ක්‍රීඩාවට ප්‍රමුඛත්වය දුන්නේ නාලන්දා වෙන්නේ. Season 1 දැනුම, Season 2 චරිතාවලිය, Season 3 ක්‍රීඩා විප්ලව. රුක්ෂාන් ඔබෙන් අහන්න ශ්‍රී ලංකාවේ හිටපු මේ
ගොඩක් ක්‍රීඩකයෝ නිර්මාණය වෙච්ච පාසලක් ආනන්ද විද්‍යාලය. ආනන්ද විද්‍යාලයේ පැරණි ක්‍රීඩකයෝ ගැන මොන වගේ මතකයක්ද තියෙන්නේ? ඔව් සෑහෙන හොඳ මතක තියෙන්නේ. 82 විතර ඉඳලා ෆස්ට් ටෙස්ට් එක ගහපු කාලේ නම් ගොඩක් හොඳ මතක තියෙන්නේ. ඉතින් ආනන්ද නාලන්දයි ඉස්කෝල දෙකම ක්‍රිකට් ක්‍රීඩකයෝ බිහි කරා. ඉතින් ආනන්ද ඒ දවස්වල ක්‍රිකට් කියන්නේ ඉතින් ජීවිතේ තමයි. ඉස්කෝලේ යනකොටත් තිබ්බේ. ඉතින් මට අවුරුදු 6යි 82 දී. ඉතින් එතනින් පටන් ඉතින් සිදත් වෙත්තමුණිය, අර්ජුන රණතුංග, අජිත් ඩිසිල්වා ආනන්දට ෆස්ට් ටෙස්ට් එක ගහපු කට්ටිය. ඉතින් එතනින් පස්සේ ප්‍රථම ශතකයේ ප්‍රථම අර්ධ ශතකයේ මැච් දිනන්නේ. ඉතින් අපිටත් ක්‍රිකට් බලලා ගහන්න උවමනා වුණේ ඉතින් ඒ කට්ටිය හින්දා තමයි. ඉතින් හොඳ මතකයන් තියෙන්නේ. ඔය වගේම මට මතක් වෙනවා ඔබ මේ සෑහෙන කාලයක් ක්‍රීඩා කළා ආනන්ද විද්‍යාලය වෙනුවෙන්. ඒ වගේම අවිෂ් ගුණවර්ධන, තිලාන් සමරවීර වගේ ක්‍රීඩකයොත් එක්ක එක කණ්ඩායමේ ක්‍රීඩා කරන්න ඔබට අවස්ථාව ලැබුණා. ඒ මතකයන් ගැන කතා කරොත්. ඔව් අවිෂ්ක ටිලාන් මම අපි තුන්දෙනා එකටමයි සෙල්ලම් කරේ. පාසල් යන්නත් කලින් කෝචින් වලට ගියත් අපි තුන්දෙනා එකට ගිහින් තියෙන්නේ. එතනින් එහා 11න් 15 13න් 15 17 19 දිගටම සෙල්ලම් කරා. මම අවුට් වුණාට පස්සේ අවුරුද්ද අවිෂ්ක ටිලාන් තව වැඩිපුර අවුරුද්දක් සෙල්ලම් කරා. හොඳ මතකයන් තියෙන. ඉතින් අවිෂ්කත් අවුරුදු 19න් පාල කණ්ඩායමේ දවසට කැප්ටන් කරා. ටිලාන් එක නියෝජනය කරා අපි ගහනකොට. මම හිතන්නේ ඉංග්ලන්ඩ් එක සීරීස් එකක් තිබ්බා අපි ඉස්කෝලේ ගහන කාලේ මට මතකයි. ඒකත් හොඳට කරා අපේ කට්ටිය. ඒ දවස්වල ගොඩක් ක්‍රිකට් ටැලන්ට් එක තිබ්බා. මහේලත් ආනන්ද ගහනකොට මහේලා වයිස් කැප්ටන්ද කොහෙද? තිබ්බෙත් අපි ගොඩක් ආනන්දේ දවස්වල දිනන්න ක්‍රීඩා කරපු කණ්ඩායමක්. අපේ කාලේ තරම් නෙමෙයි අපේ කාලේ ඉස්සරහින් ඉඳගෙන. ඉතින් හොඳම තැනක තිබ්බ ක්‍රිකට් හොඳටම තිබ්බ ඉස්කෝලයක්. ආනන්ද නාලන්ද දෙකම. ඉතින් ආනන්දෙත් සෑහෙන්න තිබ්බා. අවිෂ්කයි ටිලානුයි මම ඉතින් එක දිගට හැම මැච් එකම උදේවල් සෙල්ලම් කරපු තුන් දෙනෙක් තමයි. මගේ තාත්තා ක්‍රිකට් ක්‍රීඩා කරලා තියෙනවා. තාත්තා හැමතිස්සෙම මැච් බලනවා. පොඩි කාලේ ඒවා දැක තමයි ක්‍රිකට් වලට ආසයි දුන්නේ. ඊට පස්සේ මම තාත්තට කිව්වා මේ මම ආසයි ක්‍රිකට් ගහන්න. එම කියලා තාත්තාගේ යාළුවෙක් ඉන්නවා ශ්‍රියාන් චමින්ද සර්. ඒ සර් තමයි මගේ පළවෙනි කෝච්. ඒ සර්ගේ ඇකඩමි එකට මාව දානවා. එතන ප්‍රැක්ටිස් කරා. ඊට පස්සේ ග්‍රේඩ් 5 ස්කෝලර්ෂිප් එකෙන් පාස් වෙලා ප්‍රින්ස් ඔෆ් වෙල්ස් කොලෙජ් එකට එනවා. එතන ග්‍රේඩ් 6 මම ඇකඩමි සෙල්ලම් කරලා ග්‍රේඩ් 6 වලදීම under 13 C team එකට සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ ග්‍රේඩ් 7 වලදී under 13 A team එක රිප්‍රසන්ට් කරලා අපි all island champs වෙනවා. ඊට පස්සේ ග්‍රේඩ් 8 වලදී under 13 A team එකේ මම vice captain කරලා මගේ team එක runners up වෙනවා all island. ඒ ටූර්නමන්ට් එකේ මම runs 985ක් crash කරලා ටූර්නමන්ට් එකේ best batsman වෙනවා. ඊට පස්සේ under 15 A team එක මම represent කරලා under 15 provincial represent කරනවා. ඊට පස්සේ මගේ last year එක under 15 මම ගහන්නේ under 17 ගහන්නේ. ඒ අවුරුද්දේ මම ටීම් එකේ open batsman විදියට ගිහිල්ලා runs 500ක් ගහනවා. 102.51යි. ඊට පස්සේ under 15 ඒ අවුරුද්දෙම district captain කරා. ඊට පස්සේ ඒ අවුරුද්දේ mini battle එක ගැහුවා මම ඉස්කෝලේ second 11 team එක mini battle අපි outright win එකක් ලබා ගත්තා. ඊට පස්සේ grade 9 වලදී මම big match ගැහුවා. ඊට පස්සේ මම under 17 second year එකේ vice captain කරා. under 17 last year එක ගැහුවේ නැහැ කොරෝනා නිසා ටූර්නමන්ට් එක තිබ්බේ නැහැ. ඊට පස්සේ මම O level වලින් පස්සේ කොළඹ නාලන්ද විද්‍යාලයට ඇවිල්ලා ඒ first 11 ග්‍රේඩ් ගහනවා. ඊට පස්සේ
under 19 සීසන් එකේ පස්වෙනියට වැඩිම ලකුණු ලාභියා වෙලා මම ප්‍රොවින්ෂල් ටීම් එක සිලෙක්ට් වෙනවා. මට නාලන්දෙට ආරාධනා කරේ ශානුක දිසානායක සර්. මම ඊට පස්සේ නාලන්දෙට ඇවිල්ලා ෆස්ට් 11 ක්‍රිකට් ගහලා ඒ ටූර්නමන්ට් එකේ පස්වෙනියට ලංකාවේ වැඩිම ලකුණු ලබා ගත්තා. ඊට පස්සේ under 19 ප්‍රොවින්ෂල් ටීම් එක රිප්‍රසන්ට් කරා. ටීම් එකේ කෝච් වුණේ චමිල ගමගේ සර්. මගේ නාලන්දේ ෆස්ට් ඉයර් එකේදී කැප්ටන් කරේ රවින් ඩි සිල්වා. කෝච් කරේ ප්‍රසන්න දහනායක සර්. ඊට පස්සේ සෙකන්ඩ් ඉයර් එකේ මම හතරවෙනියට වැඩිම ලකුණු ලාභියා වෙන ටූර්නමන්ට් එකේ ඒ අවුරුද්දේ කැප්ටන් දිනෙත් සමරවීර. කෝච් කරේ ප්‍රසන්න සර්ම. මගේ ෆස්ට් නාලන්දට ඇවිල්ලා ෆස්ට් ඉයර් එකේ මම රන්ස් 350ක් රැස් කරනවා 53යි 100යි. දෙවැනි අවුරුද්දේ රන්ස් 250ක් රැස් කරනවා 101යි 52යි. 2020-21 සීසන් එකේ මම පස්වෙනිට වැඩිම ලකුණු ලාභියා වෙනවා. රන්ස් 350ක් ගැව්වා මැචස් 7කට. ඒ අවුරුද්දේ අපි ක්වාටර් ෆයිනල් වෙනකන් ඇවිල්ලා රොයල්ට අවසනාවන්ත විදියට පරදිනා මැච් එක. ඒ අවුරුද්දේ කැප්ටන් කරේ රවින් ඩි සිල්වා. 2021-22 අවුරුද්දේ දිනෙත් සමරවීර කැප්ටන් කළා. ඒ අවුරුද්දෙත් අපි ක්වාටර් ෆයිනල් වෙනකන් එනවා. ඒ අවුරුද්දේ මම ලංකාවේ 4 වෙනියට වැඩිම ලකුණු ලාභියා වෙනවා. මගේ පළවෙනි බිග් මැච් එක 2018 දී මම සෙල්ලම් කරේ. මම එතකොට මොරටු ප්‍රින්ස් ඔෆ් වෙල්ස් කොලෙජ්ජේ හිටියේ. ඒ අවුරුද්දේ කැප්ටන් කරේ සවින්දු පීරිස් අයියා. කෝච් කරේ කල්ප ෆර්නෑන්ඩෝ සර්. ඇසිස්ටන්ට් කෝච් හිටියේ අසේල සර්. ඒ අවුරුද්දේ මම බිග් මැච් එක විතරයි ගහුවේ වන් ඩේ එක ගැහුවේ නෑ. වන් ඩේ බිග් මැච් එක නෝඩි. ෆස්ට් ඉනිං වින් අපි 2019 අවුරුද්දේ අපි නෝඩි ගියා මැච් එක. ඊට පස්සේ 2020-2021 අවුරුද්දේ මම ෆස්ට් 11 සීසන් ගැහුවා. ඒ වුණාට බිග් මැචස් තිබ්බේ නෑ කොරෝනා නිසා. 2021 අවුරුද්දේ මම නාලන්දෙට ආවා. ඊපස්සේ 2022 අවුරුද්දේ මම නාලන්දේ පළවෙනි බිග් මැච් එක ගැහුවා. ඒ අවුරුද්දේ අපි බිග් මැච් එක දින්නා අවුරුදු 69කට පස්සේ බිග් මැච් එකේ මැච් විකට් 6ක් අරන් මම බෙස්ට් බෝලර් වෙනවා. මම ඉස්කෝල දෙකේ අවුරුදු 5ක් ෆස්ට් 11 ක්‍රීඩා කරා. බිග් මැච් 3යි ගහන්න හම්බුනේ. ඒකෙන් අමතක නොවන සිද්ධියක් තමයි අපි 2019 අවුරුදු 4කට පස්සේ වන් ඩේ එකක් දින්නා. ඒ වගේම 2022 අවුරුදු 69කට පස්සේ බිග් මැච් එක දින්නා. ඒ නාලන්ද විද්‍යාලයේදී. ඒ අවුරුද්දේ කැප්ටන් කරේ දිනෙත් සමරවීර. මම මැච් එකේ බෙස්ට් බෝලර් වුණා. ඒක තමයි අමතක නොවන සිද්ධිය. මම 2021 සීසන් එකේ පස්වෙනියට වැඩිම ලකුණු ලාභියා වෙලා තමයි ප්‍රොවින්ෂල් ටීම් එකට මට කතා කරනවා. ඊට පස්සේ ඒ ටීම් එකේ මගේ හෙඩ් කෝච් හිටියේ චමිල ගමගේ සර්. කැප්ටන් කරේ දුනිත් වෙල්ලාලගේ. වයිස් කැප්ටන් හිටියේ රවින් ඩි සිල්වා. ඒ ටූර්නමන්ට් එකේ හොඳට පර්ෆෝම් කළා. මම under 19 national trials වලට කතා කරනවා. එතන මැච් 3ක් තිබ්බා අපිට. මම ඒකෙත් හොඳට පර්ෆෝම් කරාම under 19 national squad එකට පික් වෙනවා බංග්ලාදේශ් ටුවර් එකේ. අපේ ටීම් එකේ මැනේජර් හිටියේ මහින් දහලංගොඩ සර්. සර් කෝල් කළා මට කිව්වා under 19 ටීම් එකට පික් වෙලා තියෙනවා. කන්ග්‍රැචුලේෂන්ස් එහෙම කියලා. එතකොට ගොඩක් ලොකු සතුටක් දැනුණා. ටුවර් එකේ පළවෙනි මැචස් දෙක මට සෙල්ලම් කරන්න හම්බුන්නේ නැහැ. තුන්වෙනි වන් ඩේ එකේ ඉඳන් තමයි මම ගැහුවේ. මගේ පළවෙනි වන් ඩේ එකේ මම විකට් 3ක් ගන්නවා. ඊපස්සේ හතරවෙනි වන් ඩේ එකයි පස්වෙනි වන් ඩේ එකයි මම ගහනවා. ඒකෙත් හතරවෙනි වන් ඩේ එකේ එක විකට් එකයි පස්වෙනි වන් ඩේ එකෙත් එක විකට් දෙකක් අරන් අපි 5-0 බංග්ලාදේශීස් දිනනවා. ඊට පස්සේ අපිට තිබ්බා ඉංග්ලන්ඩ් ටුවර් එකක්. ඉංග්ලන්ඩ් ටුවර් එකේ මම පළවෙනි මැච් එක සෙල්ලම් කරා. ඒකේ විකට් නැහැ.
ඊට පස්සේ මං ටීම් එකෙන් ඩ්‍රොප් වෙලා ආයි පස්වෙනි වන් ඩේ එකට තමයි ආයි ටීම් එකට එන්නේ. ඒ මැච් එකේ විකට් 4ක් ගන්නවා මම. අපි ඒ සීරීස් එකත් දිනනවා 3-2 විදියට. ඊට පස්සේ අපිට තිබ්බේ ඒෂියා කප් එක. ඒෂියා කප් එකේ මං මැචස් සෙල්ලම් කරේ නෑ. ඒෂියා කප් එක තිබ්බේ ඩුබායි වල. අපි ඒකේ ෆයිනල් ඇවිල්ලා ඉන්දියාවට පරදිනවා. අපි ටූර්නමන්ටේ රනර්ස් අප් විදියට ටූර්නමන්ටේ රනර්ස් අප් වෙනවා. ඊට පස්සේ වෙස්ට් ඉන්ඩීස් වල අපිට වර්ල්ඩ් කප් එක තිබ්බා. වර්ල්ඩ් කප් එකේ ෆස්ට් රවුන්ඩ් මැචස් මං ගැහුවේ නෑ. ඊට පස්සේ කෙලිම ක්වාටර් ෆයිනල් එක තමයි මට හම්බුනේ. ඊට පස්සේ අපිට තිබ්බේ වර්ල්ඩ් කප් එක වෙස්ට් ඉන්ඩීස් වල තිබ්බේ. ටීම් එකේ කැප්ටන් හිටියේ දුනිත් වෙල්ලාලගේ, වයිස් කැප්ටන් රවින් ඩිසිල්වා. මට පළවෙනි මැචස් 3 ගහන්න හම්බුන්නේ නෑ. ඒ තුනම අපි දින්නා වෙස්ට් ඉන්ඩීස්ට, ස්කොට්ලන්ඩ්ටයි ඕස්ට්‍රේලියාටයි. ක්වාටර් ෆයිනල් එකේ තමයි මට හම්බුනේ පළවෙනි මැච් එක වර්ල්ඩ් කප් එකේ. ක්වාටර් ෆයිනල් එකේ මම විකට් 5ක් ගන්නවා ලකුණු 10ට. මම හිතන්නේ ඒක රෙකෝඩ් එකක්. 4+ විකට් අරන් අඩුම රන්ස් කන්සීඩ් කරලා තියෙන්නේ මම. ඒ මැච් එක ඒත් අපි පරදිනවා ලකුණු 130ක් වගේ ඒගොල්ලන් ගහන්නේ. අපි බැට් කරද්දී රන් අවුට් 4ක් ආසනාවන්ත විදියට ගිහින් අපි මැච් එක පරදිනවා. ඊට පස්සේ 5th place වලට තව මැච් දෙකක් තිබ්බා. පාකිස්තාන් එක්කයි සවුත් ඇෆ්‍රිකා එක්කයි. අපි සවුත් ඇෆ්‍රිකා එක්ක දිනලා ඊට පස්සේ පාකිස්තාන් මැච් එක පරදිනවා. පාකිස්තාන් මැච් එකේ මම ලකුණු 56ක් not out ගහනවා. අපි වර්ල්ඩ් කප් එකේදී 6th place වෙලා ටූර්නමන්ට් එකෙන් එලිමිනේට් වෙනවා. මගේ ටීම් එකේ හෙඩ් කෝච් විදියට හිටියේ අවිෂ්ක ගුණවර්ධන සර්. ෆාස්ට් බෝලින් කෝච් හිටියේ චමිල ගමගේ සර්. ස්පින් කෝච් සචිත් පතිරණ සර්. ෆීල්ඩින් කෝච් විදියට හිටියේ උපුල් චන්දන සර්. ඒ වගේම අපිත් එක්ක වර්ල්ඩ් කප් එකට ආවා මහේල සර්. සර්ගෙනුත් ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඉංග්ලන්ඩ් ටුවර් එකේදී මගේ හෙඩ් කෝච් හිටියේ ජෙහන් මුබාරක් සර්. බෝලින් කෝච් හිටියේ චමිල ගමගේ සර්. ෆීල්ඩින් කෝච් හිටියේ ගාන් විජේ කෝන් සර්. මට මුලින්ම බ්ලූම්ෆීල් ක්ලබ් එකෙන් තමයි කතා කරන්නේ under 23 සීසන් එකට. චාමර සිල්වා සර් තමයි කතා කරේ. මම ඒ අවුරුද්දේ under 23 සීසන් එක ගහලා ඊට පස්සේ ප්‍රීමියර් T20 ඩෙබියු කරා. මැචස් ඔක්කොම ගහන්න හම්බුන්නේ නැහැ ස්කූල් සීසන් එකත් එක්ක ක්ලෑෂ් වුණ නිසා. ඊට පස්සේ අවුරුද්දේ මට ශානුක සර් කතා කරා කෝල්ස් ක්‍රීඩා සමාජයට. ඒ අවුරුද්දේ මම under 23 ප්‍රීමියර් දෙකම ගැහුවා. T20 ටූර්නමන්ට් එකේ අකිල ධනංජය අයියා කැප්ටන් කරේ. අපි රනර්ස් අප් වුණා ඒ ටූර්නමන්ට් එකේ. one days matches දෙකයි ගහන්න හම්බුනේ මට. පළවෙනි මැච් එකේ මම කඩලු 4ක් ලබා ගන්නවා SSC ක්‍රීඩා සමාජයට එරෙහිව. වෙනසක් තියෙනවා ක්ලබ් ක්‍රිකට් එකේ ස්කූල් ක්‍රිකට් එකේ. එක්ස්පීරියන්ස් වලට එක්ස්පීරියන්ස් පැත්තෙන් ගත්තොත් අපි එක්ස්පීරියන්ස් හොඳ එක්ස්පීරියන්ස් එකක් ලැබෙනවා. අතන ඉන්ටර්නැෂනල් ක්‍රිකටර්ස්ලත් එක්ක ගහන්නේ ක්ලබ් ක්‍රිකට් එකේදී ඒ එක්ස්පීරියන්ස් අපිට යූස් කරන්න පුළුවන් ස්කූල් ලෙවල් එකේදී. ඒක ලොකු ඇඩ්වාන්ටේජ් එකක් වෙනවා මගේ ස්කූල් ලයිෆ් එක සක්සස් කරගන්න. ඇත්තටම දැන් ඉන්න තත්ත්වය ගැන මම සතුටුයි. ඒත් තව දුර යන්න තියෙනවා. ශ්‍රී ලංකා ඉමර්ජින් ශ්‍රී ලංකා ඒ කොමාරි රිප්‍රසන්ට් කරලා නැෂනල් ටීම් එකේ පර්මනන්ට් ප්ලේයර් කෙනෙක් වෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ වෙනුවෙන් තව මහන්සි වෙන්න ඕනේ. ඒ විදිහට වැඩ කරනවා මම ඉස්සරහට. Hall of Fame Dwayne Johnson, එහෙම කවුරුද? King Arthur, RCB, Jaffna, Noodles, Rampa, සුමංගල හාමුදුරුවෝ, ගණ, විද්‍යා, රන්පුල් රොයල්ස්, one day වැඩිම විකට්. iOS, WhatsApp, Instagram, mobile game,
Netflix, YouTube, AB, Sun, Sam Curran, IPL, 300 runs, English, T-shirt, price, short. මුලින්ම මතක් කරන්න ඕනේ මගේ ගෙදර අයව අම්මයි තාත්තයි අයියවයි අක්කවයි ඒ වගේම මගේ පළවෙනි කෝච් ශ්‍රියාන් චමින්ද සර් ඊට පස්සේ කල්ප ෆර්නෑන්ඩු සර් නාමල් සර් කුෂාන් සර් ඒ වගේම අනිත් හිටිය ඇසිස්ටන්ට් කෝච්ලා ස්කූල් ලෙවල් එකේ ඒ වගේම ශානුක සර් චමිල සර් මගේ under 19 fast bowling coach ඒ වගේම අවිෂ්ක ගුණවර්ධන සර් under 19 head coach රිහාන් මුබාරක් සර් ඊපස්සේ ෆීල්ඩින් කෝචස්ලා හිටියා උපුල් චන්දන සර් ඒ වගේම ගයන් විජේකෝන් සර් සජිත් සර් under 19 setup එකේ හිටියා ඒ සර්ලා ඔක්කොගෙම මම ගොඩක් දේවල් ඉගෙන ගත්තා ඊට පස්සේ ක්ලබ් එකේ මට ෆාස්ට් බෝලින් කෝච් කරා කුලේ සර් නුවන් කුලසේකර සර් අනිත් තැන් කරන්න ඕනේ හිටපු MICලා ප්‍රින්සිපල් සර්ලා POGලා හැම සර් කෙනෙක්ටම මට වචනකින් හරි උදව් කරපු හැම සර් කෙනෙක්ටම මම ස්තුතිවන්ත වෙනවා කාගේ හරි නමක් කියන්න අමතකුණා නම් ඒක මුලින්ම අන්ඩර් 13 ගහන්න ආවේ ගම්පා බණ්ඩාරනායක විද්‍යාලයෙන් එතනින් අන්ඩර් 13 පටන් අරන් ඊට පස්සේ එහෙ ගැහුවා 13 15 17 එකන් ගහලා ඊට පස්සේ තමයි ආනන්ද විද්‍යාලයට ආවේ 13 සෙල්ලම් කරද්දී මම 13 අන්ඩර් 13 බෙස්ට් ප්ලේයර් වුණා ඕල් අයිලන්ඩ් ඊට පස්සේ අන්ඩර් 15 හොඳට කරද්දී අන්ඩර් 15 මැලේසියා ටුවර් එක ගියා ඊට පස්සේ තමයි මම ආනන්ද විද්‍යාලයට ආවේ ආනන්ද විද්‍යාලේ සෙල්ලම් කරද්දී අන්ඩර් 17 ඉංගලන්ඩ් ටුවර් එක ගියා එහෙමම එතකොට ආනන්දේ බිග් මැච් දෙකකුත් ප්ලේ කරා ආනන්දේ ගහද්දී අන්ඩර් 19 බෙස්ට් බැට්ස්මනුත් වුණා මම ශ්‍රී ලංකාව ගොඩක්ම ආනන්ද විද්‍යාලේ සෙල්ලම් කරා තමයි හැබැයි බණ්ඩාරනායක විද්‍යාලේ සෙල්ලම් කරද්දිත් අන්ඩර් 13 බෙස්ට් ප්ලේයර් වෙච්ච එකයි ආනන්දේ ගහද්දී බිග් මැච් එකේ මම බිග් මැච් දෙකේම වන් ඩේ බිග් මැච් දෙකේම බෙස්ට් බැට්ස්මන් වුණා ඒක මට හිතෙනවා මම ගත්ත ලොකු දෙයක් ඒකයි අන්ඩර් 19 ශ්‍රී ලංකා ටුවර්ස් 3ක් මම රිප්‍රසන්ට් කරා ඒෂියා කප් එක බංග්ලාදේශ් ටුවර් එකක් තිබ්බා ඕස්ට්‍රේලියා ටුවර් එකක් තිබ්බා ඒ තුන තමයි ඉතින් ගොඩක්ම මගේ ජීවිතේ වැදගත්ම දෙයක් ඉස්සර 13 ගහද්දි මම මිඩල් ඕඩර් බැට්ස්මන්ම තමයි දිගටම හැබැයි මම ෆාස්ට් බෝල් දැම්මේ හොඳට කරා ඊට පස්සේ මට ඉන්ජරිස් වගේක් ආවා එතනින් මම වෙනස් වුණා විකට් කීපර්ට ඊපස්සේ විකට් කීපර්නුත් කරා අවුරුදු දෙකක් විතර ඊට පස්සේ තමයි මම ස්පිනර් කෙනෙක් වුණේ අන්ඩර් 13 ඉඳන් බණ්ඩාරනායකේ ඉද්දි මට කෝච් කරේ කනිෂ්ක සර් හිටියා ඉස්රු සර් හිටියා රනිල් සර් කියලා සර් තුන් දෙනෙක් හිටියා ඊට පස්සේ මාව ආනන්දට ගත්තේ අපේ 15 ඒ කාලේ ප්‍රොවින්ෂල් හිටියේ විපුල සිත්තමගේ සර් කියලා සමන්ත සර්රුයි සිත්තම සර් තමයි ආනන්දේ කෝචුත් හිටියේ එයා මාව ආනන්දට ගත්තා එහෙදි එයා තමයි කෝච් කරේ එයයි සිත්තම සර්රුයි චමිල් සර්රුයි අන්ඩර් 17 ටුවර් එකේ ගිය වෙලාවක අන්ඩර් 17 ඉංග්ලන්ඩ් අපි ටුවර් එකේ ගියේ ඒ වෙලාවේ මගේ ෆෝන් එක නැති වුණා ෆෝන් එක නැති වුණාට පස්සේ එන ප්‍රශ්නයක් වෙලා ඊට පස්සේ ෆෝන් එක හොයාගන්න බැරි වෙලා ෆෝන් එක අන්තිමට හම්බුනේ නැහැ ඊට පස්සේ ඒකට පොඩ්ඩක් අප්සෙට් එකකින් හිටියා යාළුවෝ ඔක්කොම ෆෝන් එක එව්වා එහෙම දෙයක් වුණා එද්දි දැන හිටියා ලංකාවේ සාමාන්‍ය ආනන්ද නාලන්ද බිග් මැච් එක ගොඩක් ප්‍රසිද්ධයිනේ එතකොට එද්දි ආසාවක් තිබ්බා ලොකු ආසාවක් තිබ්බා හැබැයි ප්‍රෙෂර් එකකුත් තිබ්බා ඉතින් දැන් මම ඒ ඉස්කෝලේ පර්ෆෝම් කරාට මේ ඉස්කෝලේ පර්ෆෝම් කරේ නැත්නම් මට ප්ලේස් නැති වෙන්න පුළුවන් නේ ඇවිල්ලා ඊට පස්සේ මුල් මැච් එකේ මම ලකුණු ගැහුවෙත් නැහැ හැබැයි මැච් 4කින් විතර පස්සේ මම දිගටම ලකුණු ගහන්න පටන් ගත්තා පළවෙනි බිග් මැච් එක හදි ඇත්තටම පොඩි ප්‍රෙෂර් එකක් තිබ්බා ක්‍රවුඩ් එකේ ඉන්නවා තිබ්බා ඒතකොට මට හිටියේ කැප්ටන් හිටියේ තමාලක අයියයි කෝචුයි කිව්වා ඉතින් වැඩි ඔක හිතන්න දෙයක් නැහැ කියලා මම බිග් මැච් එකේ ලකුණු 40ක් දුකද ගැහුවා ඊට පස්සේ 40ක් ගැහුවට පස්සේ මට එච්චර ප්‍රශ්නයක් වුණේ නැහැ ඊට පස්සේ වන් ඩේ එකෙත් හොඳට කරලා බෙස්ට් බැට්ස්මන් වුණා ඒ අවුරුද්දේ
අන්ඩර් 17 ටුවර් එක තමයි මම හිතන්නේ ප්‍රධානම හේතුව මම අන්ඩර් 19 ටුවර්ස් යන්න. අන්ඩර් 17 ටුවර් එක මම යයි කියලා මම හිතන් හිටියේ නැහැ. හැබැයි ට්‍රයිල් මැචස් වලට එන්න කිව්වා. ඒ ට්‍රයිල් මැචස් වල මම හැම එකම වගේ රන්ස් ගැහුවා. ඊට පස්සේ ඒත් මට විශ්වාසයක් තිබ්බේ නැහැ යයි කියලා. ඊට පස්සේ මම ස්කොඩ් එකට දාලා කියලා දැනගත්තට පස්සේ මට ලොකු සතුටක් දැනුණා. ඊට පස්සේ මම ටුවර් එක ගිහිල්ලා ඉංග්ලන්ඩ් ගිහිල්ලා එහෙ මම වන් ඩේස් වල හොඳ රත් කරලා 3 ඩේ එකේ 100කුත් ගැහුවා. ඒකේ පර්ෆෝමන්ස් එක්කම මම ලංකාවට ආපු මාව ඒ දවස්වල තමයි අන්ඩර් 19 ඒෂියා කප් එක තිබ්බේ. ඒ ස්කොඩ් එකට දාලා තිබ්බා. ඊට පස්සේ ඒකෙත් ට්‍රයිල්ස් වල මම ලකුණු ගැහුවා. ගැහුවට පස්සේ තමයි අන්ඩර් 19 ඒෂියා කප් එක මම ගියේ. එතකොට හිටියේ නවිත්ස තමයි කෝච් හිටියේ. එයාගේ යටතේ තමයි ගියේ. කුසල් මෙන්ඩිස් කැප්ටන් කරේ. ලොකු සතුටක් දැනුණා. මොකද තිබ්බ දෙයක් අර ඩ්‍රීම් එකක් තිබ්බේ මේ ලංකාවට ප්ලේ කරනවා කියන එක. ඉතින් පළවෙනියෙන්ම සාමාන්‍ය අන්ඩර් 19 ප්ලේ කරපුවාම පුදුම සතුටක් දැනුණා. ඊට පස්සේ ඒක කියන්න බෑ. ඉතින් ලොකු සතුටක් දැනුණා. ඊළඟ ටූර්ස් දෙකම තිබ්බේ ලංකාවට ආවේ. බංග්ලාදේශ එකයි ඕස්ට්‍රේලියා එකයි. ඒකේ අපි ඕස්ට්‍රේලියාවට ඒව අපි ජයග්‍රහණය කරා. ඊට පස්සේ බංගා ටුවර් එකත් අපි ඒක දිනුවා. අපි කට්ටියම හොඳට කරා. මම ඉස්සරින්ම කෝස් ගහන්න ආසාවක් තිබ්බා. ඒ ඇන්ජි අයියා ඇන්ජලෝ මැතිව්ස් සෙල්ලම් කරනවා දැකලා මට හරි ආසාවක් තිබ්බා ඒ ක්ලබ් එකේ සෙල්ලම් කරන්න. එතකොට ඒ වෙනකොට හිටියේ මුතුමුදුලිගේ පුෂ්ප කුමාර මේ කෝච් හිටියේ ඒ සයිටියේ. එතකොට අපි ගැහුවා බිග් මැච් එකට කලින් අපි ගහනවනේ අර ඕල් ආනන්දියන්ස්ලා එක මේ මැච් එක. ඒකේ මම 90 ගානක් ගැහුවට පස්සේ මට පුෂියයි ඇවිල්ලාම කිව්වා මේ ඔයා කෝස් එන්න ඉස්කෝලේ ඉන්න හැටියෙම කියලා. එයා එහෙම තමයි මට කෝස් එකට ආරාධනා කරේ. ඉතින් අර මම ආසාවෙන් යන්නත් හිටින්ද එතනට ගියා. එතන මම අවුරුදු 3ක් සෙල්ලම් කරලා මට ආරාධනා කා මේ එන්න කියලා නිගම්බු වලට. නිගම්බු ක්ලබ් එකට මම එතන අවුරුද්දක් සෙල්ලම් කරද්දී ඇන්ජලෝ පෙරේරා අයියා තමයි කතා කරේ NCC එන්න කියලා. එයා NCC එන්න කියලා. එතකොට NCC එකට එද්දී NCC තනිකරම නැෂනල් සයිඩ් එකක් ගහන්නේ. මම පොඩි මේකකිනුත් ආවේ මේ සෙල්ලම් කරන්න හම්බෙයිද මෙහෙම කියලා. ඊට පස්සේ ඇන්ජයි මට කිව්වා බය වෙන්න එපා ප්ලේස් හම්බෙනවා. මැචස් 3ක් දෙනවා. ඒ තුනේ ගහගන්න. ඔයා ඒ තුනේ ගහගත්තොත් ඔයාලට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ කියලා. ඉතින් මම පළවෙනි මැච් එකේ නම් ඒකේ රන්ස් ගැහුවා. එතනින් පස්සේ ඉතින් මගේ ජීවිතේ ගොඩක් වෙනස් වුණේ NCC එකේ මම පර්ෆෝම් කරපුවකින් තමයි ක්‍රිකට් වල. NCC එකට ආවම මට තව විශේෂයෙන් කියන්න ඕන ඇන්ජි අයියා වගේම මේ දුමින්ද සරුත් උදව් කරා සෑහෙන්න. මංජු අයියත් උදව් කරා. NCC එකට ආපු අවුරුද්දෙම මම මිඩල් ඕඩර් බැට්ස්මන්. සාමාන්‍යයෙන් මම 5 ඩවුන් වගේ කියන්නේ නම්බර් 7 වගේ බැට් කරේ. ඒක බැට් කරලා මම ලකුණු 600ක් ගැහුවා. සාමාන්‍ය විකට් ගිය වෙලාවට බෝලර්ස්ලත් එක්ක ගිහිල්ලා ගහලා ලකුණු 600ක් ගැහුවා. ඇවරේජ් 50කට වැඩියෙන් තියාගෙන. ඒක තමයි මම හිතන්නේ සාමාන්‍යයෙන් මාව ඒ ටීම් එකකට සිලෙක්ට් වෙන්න ඒ ටුවර්ස් වලට මේවා වෙන්න හේතු වුණේ ඒක. අපි ඒ අවුරුද්දෙම 50 overs චැම්පියන්ලා වුණා NCC කණ්ඩායම. ඉතින් මට ගොඩක් අර සතුටුයි ආපු හැටියෙම අපි එතන 50 overs championship එකකුත් ගත්ත එක. ක්ලබ් ප්ලේ කරාට පස්සේ අපේ T20 ලීග්ස් වගේක් ගියා. T20 රෙඩ් බ්ලූ ග්‍රීන් කියලා ඒ ගියේ ටූර්නමන්ට් එකේ මම හොඳට ප්ලේ කරා. අශෙන් බණ්ඩාරත් එක්ක හොඳට ප්ලේ කරා. ඒකත් එක්ක තමයි ඒ ටීම් එකට එන්න පුළුවන් වුණේ. ඒ ටූර්නමන්ට් වලින් තමයි අශෙන් බණ්ඩාර මහේෂ් තීක්ෂණ හොඳට සෙල්ලම් කරලා ඒගොල්ලෝ නැෂනල් ප්ලේ කරා. ඒ ටූර්නමන්ට්ත් එක්ක තමා මම ඒ ටීම් එකට පළවෙනි ඒ ටීම් ටුවර් එකට පාකිස්තානෙත් එක්ක සිලෙක්ට් වුණේ. ඒකෙත් වන් ඩේස් තුනම මම ප්ලේ කරා. ලොකුවට අපිට මුකුත් ගහන්න හම්බුන්නේ නැහැ. ඒ දවස්වල වැස්ස හින්දා මැචස් තුනම වැස්සට ගියා. ඊට පස්සේ මම සෙල්ලම් කරපු ටුවර් එක තමයි ඕස්ට්‍රේලියා ඒ ටුවර් එක. ඒකේ හිටියා ගොඩක් ඕස්ට්‍රේලියා රටට ගහපුවා හිටියා කේරි හිටියා, ට්‍රාවිස් හෙඩ් හිටියා, කැමරන් ග්‍රීන් හිටියා. සාමාන්‍යයෙන් කවදාවත් බෝල් කරද්දී ඒ වගේ ගුටි කාලා නැහැ. ට්‍රාවිස් හෙඩ් ගැහුවා අපිට 100 ගානක් ගැහුවා බෝල එන අඩු ගානකට. ඒ වගේ බැට්ස්මන් කෙනෙක්ට බෝල් කරලා තමයි මට කියන්නේ එක්ස්පීරියන්ස් එකක් ඇත්තටම ආවා. ඒ වගේ කෙනෙක්ට බෝල් කරන්නේ කොහොමද මේ ඒ විදිය. මොකද දික් අයියත් හිටියා ඒ මැච් එකේ, ධනංජය අයියත් හිටියා. ඒගොල්ලෝ ඉනුත් ඉගෙන ගත්තා. ඒ මැච් එකේම මම අශෙන් බණ්ඩාරත් එක්කම අන්තිම මැච් එක දිනන්න යනකම් සාමාන්‍ය ලකුණු 80ක විතර පාර්ට්නර්ෂිප් එකක් දාලා මා අශෙන් බණ්ඩාරයි මේ මැච් එක දිනවන්න මේවා කරා. ඊට පස්සේ මට වන් ඩේ එක මැච් එකක් හම්බුණා. ඊට පස්සේ 4 ඩේ එක මැච් එකක් හම්බුණා. ඒකේ ඉනිස් දෙකටම මම 52ක් ගැහුවා.
මුලින්ම මම LPL එකට තමයි ලංකාවේ තිබේ පළවෙනි LPL එකට සිලෙක්ට් වුණේ ගෝල් ග්‍රේඩියස් ටීම් එකට. බානුක අයියා තමයි කැප්ටන් කරේ. ලසිත් මාලිංග අයියාත් හිටියා. එයා හැබැයි ප්ලේ කරන්න ආවේ නෑ. එයාත් උදව් කරා අපිට. ඒකේ මම බැටිං වලින් ලොකු මේකක් මට කරන්න හම්බුන්නේ නෑ. හැබැයි මම බෝලිං වලින් හොඳට කරා. සාමාන්‍යයෙන් අන්ඩර් ලයිට්ස් වල ගහපු පළවෙනි මැච් ටික ලොකු එක්ස්පීරියන්ස් එකක් මගේ ජීවිතේක. ඒක කරා. ඊට පස්සේ ඒක හොඳට කරලා මට EPL සෙට් වුණා නේපාල් වල. නේපාල් වල එහෙ ගිහිල්ලා මම මැචස් වල ඔක්කොම වගේ රන්ස් ගැහුවා. මෑන් ඔෆ් ද මැච් වුණා. තව අවෝඩ්ස් වගේක් හම්බෙන්නේ ඒ අවෝඩ්ස් හම්බුණා. අපි රනර්ස් අප් වුණා ඒකේ. ඇත්තටම ඒ වගේ පිටරටකට ගිහිල්ලා මම එහෙම ලීග් එකක් ගහලා නැහැ. ඒක තමයි ලොකු එක්ස්පීරියන්ස් එකක්. ඒතකොට සාමාන්‍යයෙන් අපි යන්නේ ෆොරින් ප්ලේයර්ස්ලා වගේනේ. ඒතකොට ලොකු එක්ස්පීරියන්ස් එකක් හැම වගේම පිළිගැනීමක් තියෙනවා. කමම කතා බහ කරනවා. දේවල් එතනින් උත් ඉගෙන ගත්තා. ඊට පස්සේ සෙකන්ඩ් එඩිෂන් එක LPL ගැහුවා මම. ඒකේ මට ශ්‍රී ලංකාවේ හම්බුනේ නැහැ ලොකුවට. හැබැයි මේ ළඟදී ඉවරෙච්ච LPL එකෙන් මම ප්ලේ කරා. ඒකේ අන්තිම මැච් එකේ මම ලකුණු 50ක් ගැහුවා. ඒක සාමාන්‍යයෙන් මගේ ලයිෆ් එකේ හොඳ ඉනින් එකක් විදිහට මට කියන්න පුළුවන්. අන්ඩර් 13 කාලේ වගේම තමයි. කියන්නේ ඒ කාලේ 7 වසරේ 8 වසරේ වගේදී මම චෙස් කරලා තියෙනවා. චෙස් කරලා ගම්පා දිස්ත්‍රික් එක වෙලා තියෙනවා. ඒතර ඕල් අයිලන්ඩ් 16 හරි 14 හරි වුණ ඔය වගේ මේක කරන් තියෙනවා. ඒ වගේම අන්ඩර් 15 කාලේ හයි ජම්ප් කරා. ඇත්ලටික් වල හයි ජම්ප් කරලා ජෝන් ටාබට් ගිහිල්ලා අන්ඩර් 15 එකේ මම ඕල් අයිලන්ඩ් 4 වෙලා තියෙනවා. හයි ජම්ප් කරලා. ඇත්තටම සතුටුයි. මම සෙල්ලම් කරලා තියෙන විදිය ඒ විදිය බලද්දි මම ගොඩක් මහන්සිලා සෙල්ලම් කරා. ඉස්කෝලේ ගාන කාලේ ඉඳන්ම මම මගේ මේන් ටාගට් එක කියලා තිබ්බ ශ්‍රී ලංකාව රිප්‍රසන්ට් කරන්න. ඉතින් මම 15, 17, 19 තුනම රිප්‍රසන්ට් කරා. 18 මුත් රිප්‍රසන්ට් කරා. මට තව එකයි තියෙන්නේ ශ්‍රී ලංකාව රිප්‍රසන්ට් කරන්න. මගේ ටාගට් එක තියෙන්නේ 1 සුරෝහිත සංග්‍රාමයේ දිවාහාරයෙන් අනතුරු ක්‍රියාත්මක වන තරග කාලසැසියත් සමග කොළඹ සිංහල සමාජ ක්‍රීඩා පීඩියේ සිට thepapare.com ඔස්සේ ඔබ වෙතගෙන සජීවී තරග විකාශයත් සමගින් එක්හසු වී සිටින දවසේ උදෑසන කාල වේලාවේ කාසිය වාසී ආනන්දේ ජයග්‍රහණය කර ආනන්දේ තීරණය වූයේ ප්‍රථමයෙන් පන්දුවට පහර දීමේ අවස්ථාව නාලන්දාවට ලබා දෙන්නට. ඒ අනුව ඔවුන් දිවාහාරය සඳහා තරගය නතර කරන විට ලකුණු 143කට කඳුළු 3ක් වශයෙන් තමයි පන්දු වර 31ක් අවසන් වන විට ඔවුන්ගේ දත්ත වාර්තාවන් පැවතුනේ. මාත් සමගින් දිවාහාරයෙන් අනතුරුව ක්‍රියාත්මක වන ප්‍රථම තරග කාලසැසියේදී විස්තර කතනය සඳහා එකතු වුණා. ප්‍රියන්ත උදේරන් සුබ මධ්‍යහන ප්‍රියන්ත. සුබ මධ්‍යහනක් සමුදිත. ඔව් අතන මම හිතනවා ඔබ කිව්වා වගේ මම හිතනවා නාලන්ද කණ්ඩායමට කාසී වාසී ජයග්‍රහණය කළා. ඔවුන්ට නාලන්ද කණ්ඩායමට පන්දුවට පහර දීමේ අවස්ථාව ලබා දුන්නත් මම හිතනවා ඔවුන්ගේ කඩුළු 3ක් දැවී ගියත් අපි දැක්කා අවස්ථා දෙකක් ගිලිහී යනවා. නමුත් ඒ අවස්ථාව ලබා දීමෙන් අනතුරුව මම හිතනවා ඒ ඔවුන්ට ලැබිච්ච අවස්ථාව වුන් ඉතාමත් හොඳින් ප්‍රයෝජනෙට අරන් තියෙනවා. දැන් අපිට පේන ලකුණු 143ක් කියන්නේ මිනිත්තු 150කදී. මම හිතනවා ඒ තමයි ඉතාමත් වැදගත්. මිනිත්තු 150කදී ලකුණු 143ක් ලබාගෙන ඒ වගේම දැන් හොඳම සම්බන්ධතාවයක් පවත්වීගෙන යනවා මේ කුෂ්මිත සහ එරංග අතර. මම හිතන්නේ එය සෑහෙන බලපෑමක් සිදු කරන අවස්ථාවක් වෙන්නට පුළුවන් ආනන්ද කණ්ඩායම. විශේෂයෙන්ම දැන් මේ දින දෙකේ තරගයක් වුණත් පළමුවෙනි මේ ජයග්‍රහණයට පූර්ණ තරග ජයග්‍රහණයක් කරා යන්නට පුළුවන් නම් ඕනෑම කණ්ඩායමක් ලබා ගන්න තියෙන ඉහළම ප්‍රතිඵල ඒක තමයි. දැන් දින දෙකේ තරගයක ලකුණු ලබා ගැනීම වේගයකටත් වඩා එහා ගියා වූ ලකුණු ලබා ගැනීම වේගයක් දැන් තියෙන 4.61 කියන්නේ හොඳ පිටිකර ලකුණු ලබා ගැනීම වේගය. ඔව් පැහැදිලිව මම හිතනවා ඇත්තට මේ තන තීරුවේ පන්දු යවන්නට ඉතාමත් හොඳින් වාසිදායක තත්ත්වයක් තිබුණා. අපි ඒක මුල සිටම දැක්කා. නමුත් ඒ අවස්ථාවේ නෝන්ට උන් බලාපොරොත්තු වෙච්ච මොකද උන් කාසී වාසී ජයග්‍රහණය කරලා ඔවුන් මුලින්ම පන්දු යවන්නට ගත්තු ඒ ආරම්භයත් ඒ වගේම ඒ අවස්ථාව ඒ කියන්නේ විශේෂිත වූ අවස්ථාවක් පුදා වුණා. නමුත් ඒකෙන් ඔවුන් ප්‍රයෝජනෙ ගත්තාද නැද්ද කියන එක ප්‍රශ්නාර්ථයක්. ඒක ඉතාමත් හොඳින් පැහැදිලි මේ රංග ජයකොටගේ දත්ත වාර්තාවන් ලකුණු 49ක් නොදේ පන්දු 45කින් ස්ට්‍රයික් රේට් එක 108.89ක්.
මම හිතන්නේ ඔහු ඉතාමත් හොඳ ඉනිමක් ක්‍රීඩා කරනවා. ඒ වගේම මේ විතරක් නෙමෙයි ඉතාමත් සැහැල්ලුවෙන් කිසිම පීඩනයක් නැහැ ඔහුට. ඔහු ක්‍රීඩා කරන ආකාරය ගත්තාම මම හිතනවා ඔහු ඉතාමත් හොඳින් අර ඔහුගේ හොඳ අත්දැකීම් බහුල ගතියක් ඔහු ප්‍රදර්ශනය කරනවා. මොකද ඔහු පන්දු තෝරා බේරා ගන්න ආකාරය, ඒ වගේම ඔහු ස්ථානගත කරන ආකාරය මම හිතනවා ඉතාමත් විශිෂ්ටයි. ඔහු පන්දුවට පහ දෙන ආකාරය. ඒ වගේම පන්දු 45කදී ඔහු ලකුණු 49 ලබාගෙන තියෙනවා. ඔහු විශේෂයෙන්ම කුෂ්පිත සිල්වා එක් අන්තයක අන්තයන් හුවමාරු කරගනිමින් එක ලකුණු දෙක ලබා ගැනීම සිටින අවස්ථාවේ ඉන්න අනතුරුව එරංග තේරුම් ගත්තා ඔහුගේ වගකීම විශාල පහරවල් කරලා යන අවස්ථා තිබෙනවා නම් ඔහු ඒ අවස්ථාව නිසි පරිදි ලබා ගන්න. මේ දිවාරයෙන් අනතුරු යමු කරන ප්‍රථම පන්දු. ඔව්. ඒ වගේම රංගගේ ඒ ඉක්පිතිකරණය ගැන අපි කල්පනා කිරුවේ මම හිතන්නේ ඔහුට හොඳ ශක්තියක් වුණා කුෂ්මිතගේ මේ ඉනිම. මොකද ඔහු ඉතාමත් ඥානාන්විතව ඕනවට වැඩිය අනවශ්‍ය මේ ප්‍රහාරයන් කරා යොමු වෙන්නේ නැතුව නමුත් ඔහුට ලැබෙන දුර්වල පන්දුවට ඔහු ඉතාමත් හොඳින් පන්දු තෝරා බේරාගෙන පහරවල් එල්ල කරමින් තමයි ඔහු මේ ලකුණු 43 ලබා ගත්තේ. මම හිතන්නේ මෙහිදී එරංගට වැඩිම ශක්තියක් වුණේ කුෂ්මිත. මොකද ඔහු ඉතාමත් හොඳින් කොන්ෆිඩන්ස් පිට එහෙම නැත්නම් හොඳ ආත්ම විශ්වාසකින් ක්‍රීඩා කරනවා කියන හැඟීමත් එරංගට දැනුණා. ඉතින් එම නිසා දැන් ඔවුන් දෙදෙනා ගැන හොඳ විශ්වාසයක් ගොඩනැගිලා තියෙනවා. ඒක තමයි වැදගත්ම දේ තියෙන්නේ. යලිත් වරක් පිටින් දෙපිටින් විශේෂයෙන්ම දැන් මේ ක්‍රීඩකින් දෙදෙනාම අවසන් වසර ක්‍රීඩා කරන ක්‍රීඩකින් දෙපළක්. ඉතින් මේ ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයින් වශයෙන් ඔවුන් මේ පවත්වාගත් අවබෝධය මෙලෙස තරගයක ක්‍රීඩා කරන්න ඕනේ කොයි ආකාරයෙන් මොකද අලුත් ක්‍රීඩකයින් සිටිනවා සංචිතේ ක්‍රීඩකයින්ට ඒ ලබාගත් අත්දැකීම් ලබා දීම සිදු කර යුතුයි. ඔව් ඇත්තටම ඔබ කිව්ව ආකාරයටම මේ චමුදිත අර අත්දැකීම් බහුල ක්‍රීඩකයන් කියලා කියන්නේ ඔන්නෝක තමයි. ඔය අත්දැකීම කියන්නේ මොකක්ද කියන එක තමයි මෙතන වැදගත්ම දේ තියෙන්නේ. අත්දැකීම කියන්නේ ඒ අවස්ථාව හොඳින් අවබෝධ කරගෙන ඒ අවස්ථානුකූලව ක්‍රීඩා කිරීම තමයි වැදගත්ම දේ තියෙන්නේ. මම හිතන්නේ ඒ තමයි මේ පිටිකරුවන් දෙදෙනාගෙන් අපි හොඳින්ම දැක්කේ. මොකද එතකොට අවස්ථාව අවබෝධ කරගන්නවා වගේම අනිත් පිටිකරුවා ගැනත් හොඳ අවබෝධයක් ඇති කරගත යුතුයි. මෙර පිටින් ඩ්‍රයිව් කිරීම සාර්ථක දක්ෂ පන්දු නතර කිරීමක් ඒත් සමගින් වාර්තා වන එරංග ජයකොඩිගේ අර්ධ ශතකය නියම ප්‍රමිතියකට අනුව ක්‍රීඩා කරපු සුවිශේෂ ගණයේ ඉනිමක් ලෙස අපිට එරංග ජයකොඩිගේ ඉනිම හඳුන්වා දෙන්නට පුළුවන්. ඔව් පැහැදිලිව මම හිතන්නේ ඉතාමත් දක්ෂ ආකාරයෙන් ක්‍රීඩා කරපු ඉනිමක්. ඒ වගේම මම හිතනවා ඔහුගේ ජීවිතේ තවත් විශේෂිත අවස්ථාවක් වෙන්නට පුළුවන්. මොකද ඔහුගේ මේ මහා තරගයේදී ලබා ගන්නා මේ අර්ධ ශතකය මොකද එය සාමාන්‍යයෙන් ක්‍රිකට් දිවියේ හැමදාම අමතක නොවන සම්දිස්ථානයක් වෙනවා. ඒක අපිට ඉතාමත් ඒ හැඟීම අපිට දැනෙනවා. ඒ ඉනිම ගැන කතා කරන්න ඕන තියෙන වටිනාකම තමයි යම් අවස්ථාවල් තුළදී ලකුණු ලබා ගන්නට තිබූ අවස්ථාත් ගිලිහි ගියා. විශේෂයෙන්ම සදේව් සමරසිංහ වගේම යසිරු සමරකෝන්ගේ එක් ආසන්න අවස්ථාවලදී කන්නු දැවියාපෙන් අනතුරුව නාලන්දේ ලකුණු සොයමින් සිටියා. එරංග පැමිණ ඒ අඩුපාඩු අසලු. ඔව් මම හිතනවා ඇත්තටම කුෂ්මිත ලකුණු සොයමින් සිටියාට වඩා ඔහුට වුණා එක අන්තයක් හොඳින් ආවරණය කරන්න. ඒ කියන්නේ මොකද අන්ත දෙකෙන්ම කඩුල් දැවි යන එකේ මොකද ඒ තමයි ඇත්තටම පරිණත ක්‍රීඩකයෙක්ගේ ස්වභාවය විය යුත්තේ. ඔහු හොඳින් අවබෝධ කරගත්ත යුතුයි. ඉතින් ඒ දේ කුෂ්මිත ඉතාමත් හොඳින් ප්‍රදර්ශනය කරා. මොකද ඔහු දන්නවා දැන් මට මේ අන්තයෙන් කඩුල් යන නිසා මම මේ අන්තය ආවරණය කරගත්තා. නමුත් අනෙක් අන්තයට පැමිණෙන ක්‍රීඩකයා විසින් යම් ප්‍රමාණයක ලකුණු අතර පැමිණෙන තෙක් ඔහුව ආරක්ෂා කරගෙන ඉනිම ඉදිරියට ගෙන යා යුතුයි. එවර පිටින් පැමිණ පන්දුවේ ස්ක්වාඩ් ඩ්‍රයිව් පහර පන්දුව අවසාන මොහොතේදී නතර කරන දක්ෂ පන්දු නතර කිරීමක්. විශේෂයෙන්ම දැන් අපි කතා කරොත් දැන් මේ ආනන්දේ පැත්තෙන් බැලුවාම වයස අවුරුදු 19න් පහළ තරඟමාලාවල් තුලදී වැඩිම කඳුළු ලබාගත් ක්‍රීඩකයන් වශයෙන් සඳහන් වෙන්නේ කිත්ම සිත්මල් ඒ වගේම ආශින්ස නයිනායක ආයේෂ් ශෂිමාල් කියන ක්‍රීඩකයන් මේ ක්‍රීඩකයන්ගේ භාවිතය මේ තවමත් නැහැ. ඉතින් අපි බලමු මේ එරංග ජයකොඩිගේ ඉනිම පිළිබඳව. මේ අර්ධ ශතකයේ වාර්තා කරපු ආකාරය ඇත්තටම එහිදී තවත් විශේෂත්වයක් තියෙන්නේ ඔහුගේ ඒ ඉනිමේදී එරංග ඇත්තටම පන්දු 49කදී තමයි ඔහු ඒ ලකුණු 50 ලබා ගත්තේ. මම හිතනවා ඒ ඉතාමත් වැදගත්. මොකද ඔහු කිසි විටකත් ඔහු පීඩනයක් ලබා ගත්තේ නැහැ. හැම විටම පන්දු යවන්නන්ට මේ ආනන්ද කණ්ඩායමට තමයි පීඩනය ලබා දුන්නේ. අපිට දැක බලා ගන්නට පුළුවන් මේ කවර් ඩ්‍රයිව් පහරෙන් ලකුණු 50 වාර්තා කරගත් ආකාරය. හොඳ ජවයකින් සිටින්නේ සෑම මොහොතකදීම ක්‍රීඩා පිටියේ සිදුවන ක්‍රීඩකින් ස්ථානගත කිරීම සියලු දේ පිළිබඳ හොඳ අවධානයකින් පිටිකරේ යෙදෙන්නේ. ක්‍රීඩකයෙක් තියෙන්න ඕනම ලක්ෂණය. ඒ වගේම හොඳ
පෞරුෂත්වයක් තියෙන ක්‍රීඩකෙක් මම හිතන්නේ ඊටමත් හොඳින් يعني පහරවල් කරා යොමු වීමට හැකි වේගින් පහරවල් දෙල්ල කිරීම ඒ විතරක් නෙමෙයි මම දැක්ක තවත් විශේෂත්වයක් මේ ඉනිමේම තිබ්බ දෙයක් තමයි ඔහුගේ හැම පහරක්ම ඊටමත් හොඳින් ඔහු කල්යල් බැලීමක් සිදු කරා. ඒ කියන්නේ අපි කියන ටයිමින් හොඳටම හොඳයි. ඒ වගේම ඔහුගේ පන්දු පහරවල් ස්ථානගත කිරීම මම හිතන්නේ ඊටමත් විශිෂ්ට ආකාරයෙන්ම සිදු කරපු ක්‍රීඩකෙක් තමයි රංග. නගපන්දයන්නක කැඳවීම ආශිංස නයිනායක පිළිබඳ අපි සඳහන් කරා ඔහු ඉතාමත් හොඳින් දක්ෂතා අතර සිටින ක්‍රීඩකයෙක් කණ්ඩු 37ක් වයස අවුරුදු 19 පහළ තරඟ මාලාවල තුරදී ලබාගත් දක්ෂ දඟපන්දයවන්නෙක්. ඔව් දැන් අතන මේ වෙනකොට ආශිංස ඉතාමත් හොඳ අපි කියන ලයින් ඇන් ලෙන්ත් එහෙම නැත්නම් හොඳ ඉලක්කයක හොඳ පතිතය ඉතාමත් හොඳයි. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මේ තනතිරුව කොපමණ දුරට ඔහුට සහායක් ලබා දේවිද කියන එක. නමුත් අපිට පේනවා පන්දුවේ පතිතයෙන් පසු ඉතා ඉක්මනින් පිටිකරුවා වෙතට පන්දුව ඇදී එන ආකාරය. විශේෂයෙන් මේ මොහොතේදී මේ පිටිකරුවන් දෙදෙනා තනතිරුවට ස්ථාවර වී සිටින්නේ. දැන් මේ අවස්ථාවේ තමයි අපි කියන්නේ නැති කඩුලුත් සොයාගෙන යන්න ඕන අවස්ථාවක්. ඔව් පැහැදිලිවම. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මේ තනතිරුව අපි මුලින් දැක්ක අර ග්‍රීන් টොප් එක. එහෙම නැත්නම් හොඳ ජීවය තියෙන හොඳ තනතිරුව ඒ කියන්නේ හොඳ ජීවයක් තිබ්බා. ඒකෙදී ඇත්තටම මේ බලාපොරොත්තු වෙච්ච දේ උන්ට කරගන්න නොහැකි වීම තුලින් නමුත් අපිට තවමත් පේන කොළ පාටට මේ ආකාරය. නමුත් අර පිටිකරුවන්ට ඉතමත් පහසුවෙන් පන්දුව පැමිණීම ලකුණු ලබා ගැනීමට ඉතමත් පහසු වෙන අවස්ථාවකුත් තියෙනවා. හොඳ ඉලක්කයක් හොඳ පතිතයක් ලබා ගන්නවා. මමත් පාදක පන්දු යවන්න. විශේෂයෙන්ම මේ පන්දුවේ දිශාවත් හොඳින් උපයෝගී කරගනිමින් පන්දුවෙන් සිදු කරන්නේ. ඔව් ඇත්තටම මම හිතනවා ආශිංස ඉතාමත් හොඳ අපි කියන ලයින් ඇන් ලෙන්ත් එක මම ඉස්සෙල්ලා වගේ ඉතාමත් හොඳින්ම සිදු කරනවා. නමුත් පිටිකරුවෙකුට ආරක්ෂ වෙලා ඉන්න පුළුවනි නම් ඒ වගේම ඔහුට කිසි ප්‍රශ්නයක් නැතුව මොකද අනපේක්ෂිත ඉපිල්ලීමක් අනපේක්ෂිත දඟ කැවීමක් නැහැ තන තීරුවේ. ඒ නිසා පිටිකරුවෙකුට ඉන්නවා නම් ඉවසීම තියෙනවා නම් දිගුවිනමක් ක්‍රීඩා කිරීමට ඔහු සැලසුම් කරනවා නම් මම හිතන්නේ ඉතාමත් හොඳ තන තීරලක් ඕනෑම පිටිකරුවෙකුට. පෙරපාදයේ ආරක්ෂිතයි පන්දු වාරයේ අවසන් 148යි කණ්ඩු 3යි නාලන්ද කණ්ඩායම. ලකුණු 91ක නොබෙදුණු සම්බන්ධතාවයක් පන්දු 102කින් මොහොන් දෙදෙනාගේ ක්‍රියාත්මක වූ කුෂ්මිත සිල්වා සමගින් නිරංග ජයකොඩි. පසුපාදයට යන්නේ ඩ්‍රයිව් කිරීම කවර්ස් එක්ස්ට්‍රා කවර්ස් අතරින් පන්දුව අතරේ සීමාව කරා ඇදී යන සාර්ථකයි පන්දු ස්ථාන ගත කිරීම නිරංග ජයකොඩිගේ. අපි අතරම මේ පන්දු ඕවරේ දැකපු අපි ඒ ගැන කතා කරමු. මම හිතන්නේ පන්දු ඕවරේ නිමයි පන්දු ඕවර 33ක් අවසානයේදී ලකුණු 151යි නාලන්ද කණ්ඩායම. නිරංග ජයකොඩිගේ ඉනිම අපිට දැක බලා ගන්නට පුළුවන් පුනරූපන තුලින් ඔහු ක්‍රීඩා කරපු ආකාරයට. දඟ පන්දයකට එරෙහිවත් විශේෂ වේග පන්දයකට එරෙහිවත් ඔහු පීඩනයක් ඔහු විසින්ම දමා ගත්තේ නැහැ. පැමිණෙන සෑම පන්දුවක් නිසි පරිදි කළමනාකරණය කරගන්න ස්ථානගත කරා. ඔව් ඇත්තටම ඔහුට තවත් විශේෂත්වයක් තමයි ඔහුට හොඳ විශ්වාසයක් තිබ්බ මේ තන තීරුව ගැන. ඔහුට පන්දුවේ ඉපිල්ලීම පන්දුවේ පැමිණෙන ආකාරය ඔහුට කිසි විටකත් බලපෑමක් සිදු වෙන්නේ නැහැ ඔහුගේ පිටිකරණයට කියන එක. ඒ විශ්වාසය තමයි ඔහු ප්‍රදර්ශනය කරන්නේ. ඒ විතරක් නෙමෙයි ඔහු දන්නවා මේ ක්‍රීඩාංගණයේ ස්වභාවයේ හැටියට හරියට ස්ථානගත කිරීමක් සිදු වුණොත් ඒ අනිවාර්යයෙන්ම ලකුණු 4ක් හැටියට ඔහුට පරිවර්තන වෙනවා කියන එක. ඉතින් මම හිතන්නේ ඒන් උපරිම අවස්ථාව ලබාගත් ආකාරය තමයි අපි මේ රංගගේ අර්ධ ශතකයෙන් අපි දැක්කේ. 153යි කණ්ඩු 3යි පන්දුවාර 33ක් අවසන් වුණේ අරිත් වරක් යෙහාන් කැඳවා තිබෙනවා. පන්දුවේම සද 4.6ක දල වේගයක් මේ දක්වා පන්දුවන්නන් 6 දෙනෙකුගේ භාවිතයක් ආනන්දේ ලබාගෙන තිබෙනවා. විශේෂයෙන්ම සමරවීර කවිෂ මෙන්ඩිසින් අනතුරු ඉසුරු වීරසූරිය යෙහාන් ගුණසිංහ කිත්ම විධානපතිරණ ආශිංස නයිනායක අවස්ථානෝචිතව පන්දයවන්නන් භාවිතා කරපු අවස්ථා අපි ඕනතරම් දුටුවා. නමුත් මේ පන්දු රකින්නන්ගේ ගැටලු සාගත තත්ත්ව නිසාවෙන් ඒ අවස්ථා කඩළු බවට පරිවර්තනය කරන්න හැකියාවක් ලැබුණේ නැහැ. ඔව් ඇත්තටම අපි මුල සිටම යම් කිසි දුර්වලතාවයන් දුටුවා ආනන්ද කණ්ඩායමේ පන්දු රැකීමේ. මම හිතන්නේ එයත් යම් කිසි විදියක ශක්තියක් වුණා මේ පිටිකරුවන්ට. මොකද අපි දන්නා ඕනම පිටිකරුවෙකුට ලකුණු 1 2 එකතු වෙනකොට ඔහුගේ ලකුණු පෞද්ගලික ලකුණු සංඛ්‍යාවට ඔහුගේ ආත්ම විශ්වාසය ටිකක් ගොඩ නැගෙනවා. ඔව් ඇත්තටම මේ කඳුළු රැකීමත් යන යම් කිසි ආකාරයක ගැටලු සහගත තත්ත්වයක් තිබුණා උදෑසන කාල වේලාවේ. ඔව් ඇත්තටම
ඒ ගැටලු සහගත තත්ත්වයක් ඒ වගේම සාමාන්‍යයෙන් අපි දන්නවා මේ විශේෂයෙන් මේවැනි තරඟවලදී තමන්ගේ පුහුණුකරුවන්ගෙන් යම් අවවාද ඒ කියන්නේ ඔවුන් විසින් කළ යුතු දේවල් සම්බන්ධයෙන් ඔවුන්ගේ අවවාද ඒ වගේම අපි කියන ඉන්ස්ට්‍රක්ෂන්ස් ඒ වගේ දේවල් ලැබෙනවා. ඉතින් මම හිතනවා එයත් ඊටමත් හොඳින් දැන් මේ නාලන්ද කණ්ඩායමට කියන්නේ පිටිකරුවන්ට හොඳ ශක්තියක් වෙලා තියෙනවා. මොකද ඔවුන්ගෙන් ලැබෙන පණිවිඩ මගින් විශේෂයෙන්ම නාලන්දේ පැත්තෙන් නාලන්ද පුහුණුකරුවාගේ පණිවිඩය තේරුම්ගෙන තිබෙනවා. මේ පිටිකරුවන් යුගලේ අපි පුහුණුකාරීත්වය පිළිබඳවත් යමක් මතක් කරොත් විශේෂයෙන්ම ප්‍රධාන පුහුණුකරුගේ වැඩ කටයුතු සිදු කරන ප්‍රධාන පුහුණුකරු වශයෙන් මාරිංග සුරප්පුලේගම සහාය පුහුණුකරු වශයෙන් රුවන් දිසානායක නාලන්ද කණ්ඩායම වෙනුවෙන් සුවිශේෂී වූ මඟ පෙන්වීමක් සිදු කරන ආනන්දයේ පැත්තෙන් අපි කතා කරොත් ප්‍රධාන පුහුණුකරු වශයෙන් ජනුදික ශ්‍රියාපාලත් ඒ වගේම සහාය පුහුණුකරු වශයෙන් සංජය දේවපුත්‍ර සුවිශේෂී වූ දායකත්වයක් කණ්ඩායමට ලබා දෙනවා. එවර හොඳ උත්සාහයක නිරත වෙනවා. ඊතරම් ඉපිරීමක් පන්දුවේ අපේක්ෂා කරේ නැති ආකාරයක් අපිට කුෂ්මිතගේ ශරීර කියවීමෙන් පෙනෙන්නට තිබෙන්නේ. කොහොමද කුෂ්මිත හිතුවේ නැති ආකාරයට ෆ්ලික් කිරීමක් කරන්න උත්සාහය දරන නමුත් මම හිතන්නේ පන්දුවේ අර ඉපිල්ලීම ගැන උට හරියට අවබෝධයක් තිබුණේ නැහැ කියන එක තමයි මට හිතෙන්නේ. අර ඒ වගේම පිටේ ටිකක් යට කොටසේ වදින්න හැබැයි මේ පන්දු රකින්න කාංචනගේ ඉතාමත් හොඳ උත්සාහයක් ඇත්තටම. නමුත් ඒ උඩ පන්දුව අනිවාර්යයෙන්ම ලබාගත යුතු උඩ පන්දුවක් හැටියට මම දකින්නේ. මොකද ඒට හේතුව මෙවැනි වයස් සීමාවක ක්‍රීඩකයන් ක්‍රීඩා කිරීම සහ අනිවාර්යයෙන්ම වුණු ඒ උඩ පන්දු බලාපොරොත්තු වී සිටිය යුතුයි. මොකද අපි දැක්කා ඉතාමත් සෙමින් පැමිණිනේ උඩ පන්දුව. ඉතින් මම හිතනවා මෙයත් යම් ප්‍රමාණයක මේ ආනන්ද කණ්ඩායමේ ක්‍රීඩකයන්ගේ මානසිකත්වය පහත දැමීමට පහත වැටීමට සිදුවෙච්ච එක තවත් එක සිදුවීමක් වෙන්නට පුළුවන්. දැන් මේවැනි දේවල් එකතු වීම තුළින් තමයි මුළු කණ්ඩායම මානසිකත්වය යම් ප්‍රමාණයක පසුපසට ගෙන එන්නේ. නිපන්දුවක් අපිට සඳහන් කරන්න තිබෙන ඉතාමත් ආසන්න අවස්ථාවක්. සෑහෙන්න අවස්ථාවක් නිර්මාණය කරගන්න තිබු මොහොතක්. ඔව් මම දැක්ක සම්මුදිත මං හිතන්නේ මේ අවස්ථාවේදී ඔහුගේ පාවරණේ පන්දුව වැඩි කඩුල්ලෙත් වදිනවා. ඔහු දැවි ගිය අවස්ථාවක්. නමුත් නිපන්දුවක් හැටියට තීරණය වීම නිසාම මම ඉතාමත් අවසනාවන්ත අවස්ථාවක් විශේෂ පන්දු යවන්නට ඒ වගේම ආනන්ද කණ්ඩායම වෙනුවෙන්ම මුළු කණ්ඩායමට උදෑසන කාල වේලාවේ විශේෂයෙන්ම නාලන්දාවේ ප්‍රබලම පිතිකරුවා වශයෙන් හැදිනුණු රුසිරු විලෝචන යම් අවස්ථා ලබා දුන්නත් ඔහුගේ කඳුල අපි ගැන සඳහන් කරමු. අපිට සඳහන් කරන්න තිබෙන්නේ අවාසනාවක මහත කිව්වත් ඉවරදී ප්‍රියන්තේ අවස්ථාවේදී පන්දු යවන්නගේ පැත්තෙන් කතා කරොත් ඒ විතර නෙවෙයි මුළු ආනන්ද කණ්ඩායම වෙනුවෙන්ම හොඳ ආගමනයක් ඉවර සිදු කරන්නේ පෙර පාදේ ක්‍රීඩා කරන්නේ. කොහොමද දැන් මේ පිටිකරවන්ට යම් විදියක හෝ පීඩනයක් දෙනවා නම් අනිවාර්යෙන් පන්දු යවන්නන් විසින් කළ යුතු ප්‍රධානම දේ තමයි මේ කඩුල්ල වෙතට පන්දු යවීම. මොකද අනවශ්‍ය දේවල් උත්සාහ දැරීම මං හිතන්නේ මේ තනතිරුවේ ඉතාමත් හොඳ දෙයක් කියලා. මොකද ඉතාමත් හොඳින් ලකුණු තියෙනවා. එම නිසාම අනිවාර්යයෙන්ම කඩුල්ල වෙතට පන්දු යොමු කිරීම විතරයි වුන් කළ යුත්තේ. මොකද පිටිකරුවෙක් යම්කිසි දුර්වලතාවයක් ඉදිරිපත් කරනවා නම් ඒක තමයි බලාපොරොත්තු වෙන්නට ඕනේ. පන්දුවාර 34ක නිමාව 154යි කණ්ඩු 3යි නාලන්ද විද්‍යාලය කණ්ඩායම. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. Anike hot and spicy, cheering skirt dekada navy, sadde devi, kappe ate, match එක fun කරලම දාවි, සර devi, hot and spicy cheer එකට ප්‍රීම කොත්තු මේ fun තමයි. ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. 154 කණ්ඩු 3යි පන්දුවාර 34ක් අවසාන වනට විශේෂයෙන්ම ප්‍රියන්ත අපි මේ පන්දු රැකීම පිළිබඳ සඳහන් කරොත් අවස්ථා කිහිපයක්ම මගහැරී ගියේ මේ යාර 30 සීමාව ඇතුළත තමයි. බොහෝමයක් අවස්ථාව තුළදී මේ යාර 30 සීමාව ඇතුළත පන්දු රැකීම සිදු කරන පන්දු යන අපි ගැන සඳහන් කරමු. පන්දුව ස්ථානගත කිරීම එරංග ජයකොඩිගේ පිටෙන් ස්ථානගත කිරීම ඉතාමත් හොඳයි. ඒ වගේම නිපන්දුවක් සමගින් එක්හසු ලකුණු 6ක් වශයෙන් අපට සඳහන් කරන්නට පුළුවන්. ඉතාමත්
ඉතාමත් හොඳින් පන්දුව අවබෝධ කරගත් අවස්ථාවක් රංගගේ අපි සාමාන්‍යයෙන් දුටු ආකාරයටම ඒ පන්දුවටත් වෙනසක් සිදු වුණේ නැහැ. ඉතාමත් හොඳින් මේ කල්යල් බැලීම සිදු වෙනවා. ඒ වගේම ඔහුගේ සමනේ විශේෂයෙන් ඔන් සයිඩ් එකේ ඔහු ඉතාමත් ප්‍රවේගකාරී ඒ වගේම හොඳ ශක්තිමත් ක්‍රීඩකයෙක් හැටියට ඔහු මුල සිටම පෙන්වුම් කරා. මම හිතන්නේ මේ අවස්ථාවේ මේ පහරනොත් ඔහු ප්‍රදර්ශනය කරේ ඒක තමයි ඔහු ඉතාමත් හොඳින් ඒ වගේම යටාත හොඳින් උපයෝගී කරගෙන වේගෙන් පහරවල් වලට යාමට හැකි ක්‍රීඩකයෙක් හැටියට මම හිතනවා ඒ අවස්ථාවේදී අහිංසකී පන්දුව පොඩ්ඩක් පිටිකරුවා වෙතට ඒ කියන්නේ ඉදිරියට පන්දුව පතිතුනා වැඩි කියන එක මම ඒක තමයි මුලින් කිව්වෙත් මේ තනතිරුවේ හරියට සානයන් වල පන්දුව පතිතුන කරොත් ලකුණු තියෙන පිටිකරුවන්ට ඕන තරම් විශේෂයෙන්ම අපි දකිනවා යම් අවස්ථාවල් තුළදී මේ එරංග ජයකොඩිගේ පහරවල් ආවරණය කරන්නට ආනන්ද නායකයා නොයෙකුත් උපක්‍රම යෙදුවා. නමුත් එරංග ජයකොඩි අවස්ථාව තේරුම්ගෙන පිටිකරන්නේ යෙදුණා. ඔව් පැහැදිලි. මම හිතන්නේ ඌට මේ හතරේ සීමාව විතර පන්දු යොමු කිරීම ගැන තියෙන විශ්වාසය, ඒ කියන්නේ ඌගේ අර අපි කියන පව එක ශක්තිය ගැන ඌට හොඳ විශ්වාසයක් තියෙනවා. ඒ නිසා ඔහු පන්දු රකින්න යොදවලා තිබ්බත් ඒ ගැන ඔහුට තැකීමක් කරන්නේ නැහැ. මොකද ඔහු දන්නවා ඔහුට ඊට වඩා හයියෙන් ඒ කියන්නේ හතරේ සීමාවෙන් ඉවතට යාමට තරමට පහරක් එල්ල කිරීමට තරම් ඔහුගේ පිටිකරණය ගැන ඔහුට හොඳ විශ්වාසයක් තියෙනවා. මම හිතන්නේ ඒ තමයි ප්‍රධානම දේ. විශේෂිත පිටිකරුවෙක් වුණාම ඔහුගේ පිටිකරණය ගැන විශ්වාසය තිබිය යුතුයි. මම හිතන්නේ එය ඊටමත් හොඳින් එරංග ප්‍රදර්ශනය කරනවා මේ පන්දු යවන ඉදිරියේ. ආශිංස නායක පසුපාදේ යන්නේ ඉවර බැක්කට් පහර ගනිමින් උත්සාහය පන්දුව වේගයෙන් නැද යන්නේ තර්ඩ් මෑන් දෙසින් හතරේ සීමාව කරා පන්දුව ඇදී යන්නේ ඉවරත් වාසනාවකට වඩා ඉවර පන්දු යවටාගේ දක්ෂතාවය හොඳ එල්ලයක් පවත්වා ගත්තා. ඒ එල්ලයට සරිලන පරිදි පන්දුවකින් නැත් සාහනගත කොට නොතීම තමයි අදුටු ගැටලුව. ඔව් මම නම් හිතන්නේ අතර මේ ව්‍යවස්ථා අශිංස ටිකක් වේගෙන් පන්දු යොමු කරා. ඔහු බැක්කට් පහ එරංග බැක්කට් පහරක් එල්ල කරන්න ගියත් අර පන්දුව ටික වේගෙන් පැමිණිච්ච නිසාම තමයි පිටේ ඉවතදාරේ වැඩි ඒ උඩ පන්දුවක් හැදෙට ගියේ. නමුත් මම හිතනවා ටිකක් අපහසු උඩ පන්දුවක්. මොකද ඒක ටිකක් උසින් පැමිණේ පන්දු රකින්නාට ඉහළින් පැමිණිච්ච නිසාමත් ඒ වගේම වේගය නිසාමත් ටිකක් අපහසු වුණ උඩ පන්දුවක්. නමුත් අවසානයේදී ලකුණු 4ක්. විශේෂයෙන් ප්‍රියන්ත මම මේ පන්දුවාරයේ මුලදී සඳහන් කරන්න ගියේ දැන් අර ගොඩාක් අතුපසුවේ මානන්දේ පන්දු රැකීම පැත්තෙන් සිදුුනේ මේ යාර 30 සීමාව ඇතුළතද මේ යාර 30 සීමාව ඇතුළත සිටින ක්‍රීඩකයින්ට අර පන්දු රැකීමේ උපක්‍රම සඳහන් කිරීමේදී ඒ කියන්නේ පන්දු රැකීමේ උපක්‍රම පිළිබඳ ගුරුහරුකම් ලබා දීමේදී විශේෂිත වූ තාක්ෂණ තිබෙනවා. ඒ වගේම මේ ක්‍රීඩකයන්ගේ ශරීර කියවීමෙන් පවා මේ ක්‍රීඩකයා කොප්පන ආකාරයේ මානසික ඒකාග්‍රතාවයක ඉන්නවද මේ බොහෝ දේ පිටිකරවන අධ්‍යයනය කරනවා. එවර පියවර කිහිපයක් ඉදිරියට පැමිණෙන ස්ථානගත කිරීම සාර්ථකයි කුෂ්මිත සිල්වාගෙන්. ලකුණු 6ක් ඒ ලකුණු 6ත් සමගින් කුෂ්මිත සිල්වා වාර්තා කරනවා හිතවතුනේ 93 වන සුලෝහිත සංග්‍රාමයේ දෙවන අර්ධ ශතකය. ඔව් අතර මම හිතනවා කුෂ්මිත ඉතාමත් දක්ෂ ආකාරයෙන් පන්දුව තෝරා බේරාගෙන ඒ ස්ට්‍රේට් ඩ්‍රයිව් පහරක් එල්ල කරමින් ඒ ලකුණු ලබාගත් ඒ ලකුණු 6ක් ලබා ගැනීමෙන් ඔහුගේ ඒ අර්ධ ශතකය වාර්තා කරේ අපි රංග වගේම ඔහුටත් විශිෂ්ට වූ ඔහුගේ ඉනිමක් ඒ වගේම නාලන්ද කණ්ඩායම වෙනුවෙන් ඉදිරිපත් කරන ලද හොඳ ඉනිමක් මම හිතනවා ඔහුගේ ශක්තිය තමයි මේ අවස්ථාවේ සම්පූර්ණයෙන්ම දැන් අපිට ප්‍රදර්ශනය වෙන්නේ මේ පිටිකරණයේ පැත්තෙන්. හොඳින් ආරක්ෂාකාරීව ඉවසිලිවන්තව SSC තනතීරුව උදෑසන කාල වේලාවේ පටන් හොඳින් හසුරුවා ගත්ත මේ පිටිකරුවන් යුගලේ. මොකද තුන්වෙනි කඩුල්ල සඳහා නොබිදුණු ශතක සම්බන්ධතාවයක් මේ ක්‍රියාත්මක වන්නේ. අවශ්‍යම මොහොතකදී තමයි මොවුන් දෙදෙනාගේ සම්බන්ධතාවය පැවතින්නේ. දක්ෂ පන්දුන අතර. මම අර ඉස්සර කිව්වා වගේ මේ ඉනිමේ මේ ඉනින් එකේ මේ පාර්ට්නර්ෂිප් එකේ තියෙන ප්‍රධාන ක්‍රීඩකයා හැටියට මම දකින්නේ කුෂ්මිත. මොකද ඔහු තමයි ඇන්කර් රෝල් එක. එහෙම නැත්නම් ඔහු තමයි මේක ශක්තියක් උනේ. එරංගට තිබුණේ ලකුණු රැස් කිරීම පමණයි. පෙරපාදේ ආරක්ෂාකාරී කුෂ්මිත සිල්වා පන්දු 75කින් නොබිදුණු අර්ධ ශතකයක් පිටිය සිසාරාම පහරවල් එල්ල කරා. සියලුම ක්‍රීඩකයින් හොඳින් හසුරුවා ගනිමින් දඟ පන්දයන්ට එරෙහිවත් වේග පන්දයන්ට එරෙහිවත් පීඩනයක් ලබා ගන්න නැතුව ඉතාමත් හොඳින් වැඩ කටයුතු සිදු කරා. පන්දු වාර 35ක් අවසානයේ 172යි කන්න 3යි නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම. යෝගට් එකක් විතරක්ම නෙමෙයි
172යි කන්දු 3යි පන්දු අර 35ක අවසාන වන විට කුෂ්මිත ඔබ කුෂ්මිතගේ ඉනිම ගැන කියද්දි මම ඇත්තටම මට විශේෂත්වයක් ඔහුගේ ඉනිමේ මම දැක්ක දේ තමයි ඔහු තමයි ඇත්තටම හරියටම මේ අවස්ථාව පාලනය කරපු ක්‍රීඩකයා පිටිකරුවා. මොකද ඔහු එනකොට අනෙක් අන්තයෙන් කඩළු ගියා. ඊට ඉක්මනින් කඩළු 3ක් දැවි ගියා. ඒ වගේම හිටිය පිටිකරුවනුත් සෑහෙන පීඩනයකින් තමයි පන්දු යවන්නන් ඉදිරියේ ක්‍රීඩා කරේ. නමුත් ඔහු ප්‍රදර්ශනය කරා මේ පන්දු යවන්නන් ඉදිරියේ තමා හරියට ඔහුගේ තාක්ෂණය උපයෝගී කරගත්තොත් අපිට දිගුවිනමක් ක්‍රීඩා කිරීමට හැකියාවක් තියෙනවා කියලා. ඔහු ප්‍රදර්ශනය කළා. ඉන්න අනතුරුව තමයි එන ක්‍රීඩකයන්ට ඔහු ඒ සැහැල්ලු මනසකින් ක්‍රීඩා කරන්න ඕන වාතාවරණය නිර්මාණය කරේ, ප්‍රදර්ශනය කරේ. අද ඒකේ ප්‍රතිඵලය තමයි අපි දුටුවේ. පිටිනට පිටින් එවර සාර්ථක නැහැ ඉලක්කය. යහන්ගේ විශේෂයෙන්ම උදෑසන කාල වේලාවේ මේ වේග පන්දයන්න්ගේ ඉලක්කය සහ පතිතය වුණ ඉතාමත් හොඳින් පවත්වාගෙන ආව. දැන් මේ රිද්මේ ගැටලුවක් පවතිනවා පන්දු යවන්නන් කීප දෙනෙකුගේ විශේෂයෙන්ම දඟ පන්දයන්න්ගේ පැත්තෙන් ගත්තත් වේග පන්දයන්න්ගේ පැත්තෙන් ගත්තත් කතාව විතරම් සුබදායි නෑ. අපිට අතිරේක ලකුණු වලින් බොහෝ දෙයක් සඳහන් කරනවා. ඔව්. නිපන්දු 6ක් සහ වයිට් පන්දු 2ක්. නමුත් මම හිතනවා නිපන්දු වලදී අපි කල්පනා කරේ අත්‍තරම ඔබ කිව්වා ආකාරයට අත්‍තරම දුර්වල පන්දු යොමු කිරීම තමයි අපි ගොඩක් දුටුවා. ඒ විතරක් නෙමෙයි අපි කඩුල්ලකුත් දැවි ගිය ආකාරයකුත් අපි දුටුවා නිපන්දුවකට. ඉතින් අත්‍තරම මේ දේවල් මේ සියලුම දේවල් එකතු වෙනවා. කණ්ඩායමේ ජයග්‍රහණය කරා යාමට ගෞරවයක් කරා කණ්ඩායම ගෙන යාමේදී අර ක්‍රීඩකයන්ගේ මානසිකත්වයේ එන්නේ පස්සට පැමිණීම සිදුවීම මෙවැනි දේවල් නිසා සෑහෙන බලපෑමක් සිදු කරනවා. විශේෂයෙන්ම මේ ක්‍රීඩකයන් පසුගිය තරගවලදී කොයි ආකාරයෙන් තරග වැදුනත් දිනේ හොඳටම ගන්න කණ්ඩායම තමයි තරගයේ වාසිය ලබා ගන්න. ඉතින් ඒ තේරුම් ගත යුතුයි. වැරදි අඩුවෙන්ම හැකි සෑම මොහොතකදීම සිදු කරන්න මේ ක්‍රීඩකයන් අවස්ථාව උදා කරගත යුතුයි. කෙටි පන්දුවක් කෙවර ස්ථානගත කිරීම සාර්ථකයි කුෂ්මිත සිල්වාගෙන් ලකුණු 4ක් ලොං ලෙග් දෙසින් මැනවින් ස්ථානගත කරනවා. හොඳින් පසුපාදයට බර ලබාගෙන හොඳ සවිශක්ෂයෙන් යුතුව එල්ල කරන ලද පුල් පහරක් වශයෙන් අපිට හඳුන්වා දෙන්නට පුළුවන්. ඔව් ඇත්තටම සම්බන්ධිත ඔහු මුල සිටම ඔහුගේ පුල් පහරවල් වලට ඒ වගේම හුක් පහරවල් ඉතාමත් හොඳින්ම ක්‍රීඩා කරන ක්‍රීඩකයෙක් හැටියට ඔහු ප්‍රදර්ශනය කළා. අපි දැක්ක මුලින්ම ඔහු ලකුණු 4 පහරවල් දෙකක් ලබාගෙන ඔහුගේ ඉනිම පටන් ගත් ආකාරය මේ අවස්ථාවේදීත් ඔහු හොඳ විශ්වාසයකින් එල්ල කරා. දැන් මේ අවස්ථාවේ අපිට පේනවා ඩීප් ස්ක්වයර් ලෙග් ගි ඒ වගේම ඩීප් ෆයින් ලෙග් ගි ක්‍රීඩකයන් දෙදෙනෙක් සිටියත් ඔවුන් දෙදෙනා අතරින් යන ආකාරයට ඔහු ඉතාමත් හොඳින් සානගත කිරීමක් සිදු කරනවා. ඒ වගේම හරි ඉතාමත් විශ්වාසයකින් මේ පහර එල්ල කරන්නේ. එවර හොඳ පන්දුවක් එතරම් දෝලනයක් තිබුණේ නැහැ. කුෂ්මිත ඉක්මන් නුනාදෝ මන්ද පන්දුව පැමිණෙන ගමන් මාර්ගය සොයා ගන්නට. ඔව් මම හිතනවා ඉතාමත් හොඳ පන්දුවක්. ඉතාමත් හොඳ එල්ලයක ඉලක්කයක මේ පන්දුව පතිත වෙනවා. හොඳ ස්ථානයක මම හිතනවා මේ පුනරුපණයෙන් අපිට පේනවා මම හිතනවා පිටිකරු කිසිම විශ්වාසයකින් මේ පහරට ගියා කියන එකක් ප්‍රදර්ශනය කරන්නේ. ඔහුට හරි අවිනිශ්චිතභාවයක් තිබුණා මේ පන්දු තෝරා බේරා ගැනීමේදී. ඔහු විශ්වාසයක් නොමැතිව තමයි පිට යොමු කරන්නේ. එවර පිටිකරුවා වෙතට දැන් මේනට සිංහල සමාජ ක්‍රීඩා පිටිය නම් අතුරු සිදුරු නැතිවම ප්‍රේක්ෂකකින් පිරී ගොස් තිබෙන ආකාරයක් අපිට දැක බලා ගන්නට තිබෙන්නේ. විශේෂයෙන්ම ප්‍රේක්ෂක ආකර්ෂණය නම් අඩුවක් නැහැ. ඔව් මේ අද තාමත් මේක අපි කියන සෙෂන් එකක් පමණයි තාම ගිහිලා තියෙන්නේ. නමුත් තව තියෙන අද දවසට දෙකක් තියෙනවා. ඒ වගේම හෙට දවසේ 3ක් තියෙනවා. අපිට හෙට තව මීට වැඩි ගොඩාක් දේවල් දැකගත හැකි වේවි සමුදිත. තරගකාරීත්වයෙන් ඉහළම 93 වන සුලෝහිත සංග්‍රාමයේ තත්ත්වය දැනට මේ ආකාරයෙන් පවතින සිංහල සමාජ ක්‍රීඩා පිටියේ. ඒ වගේම තව විශේෂත්වයක් තියෙනවා. මේ අපි දකිනවානේ මේ ක්‍රීඩාගාර ඒ කියන්නේ මේ ප්‍රේක්ෂකයින් සිටින ඒ ටෙන්ට්ස් වල එක ටෙන්ට් එක. ඒ කියන්නේ ඔවුන්ට අවශ්‍ය වන ඔවුන්ට හැකි වන ඔවුන්ට අවශ්‍ය ආකාරයේ විවිධාකාර දේවල් සිදු වෙනවා. කියන්නේ සංගීතයේද ඒ විවිධාකාර ආස්වාදජනක දේවල් සිදු කරනවා. නමුත් මේ වැදගත්ම දේ තියෙන්නේ එකකට එකක් පරදින්නේ නැතුව. ඒ කියන්නේ එතරම් ලොකු තරගයක් තියෙනවා. ඒ ප්‍රේක්ෂක කුටිවල තිබෙන තරගය. ඔව්. අපිට සෑම පැත්තකින්ම බැලුවොත් මේ ප්‍රේක්ෂකයින් මේ තරගයේ රස විඳින ආකාරය සෑම දෙයක්ම බලා ගන්නත් පුළුවන්. පන්දු වාරයේ අවසන් 179 කඩලු 3යි නාලන්ද කණ්ඩායම.
මේ කුෂ්මිත සිල්වාගේ ඉනිම ක්‍රියාත්මක වූ ආකාරය යම් අවස්ථාවක තුලදී නාලන් දිනෙම 57කට කඳුළු 3ක්ව පැවති අවස්ථාවේදී කඳුළට පැමිණ හොඳින් වගකීම තේරුම්ගෙන කුෂ්මිත සිල්වා ඊට සිසාරාම ඔහුගේ ඉනිම ක්‍රියාත්මක වූ ආකාරය අපිට මේ රූපරාමෝස්සේ දැක බලා ගන්න තිබෙනවා. ඔහුගේ පහරවල් එල්ල කරන ආකාරය ගැන අපි කල්පනා කරලා මේ ඇත්තට හොඳ විශ්වාසයකින් ඔහු හැම පාරකටම යොමු වෙන ආකාරයක් තියෙනවා. ඔහුට කිසිවක් පැකිලීමකට ඒ කියන්නේ ඔහු යම් තීරණයක් ගත්තා නම් පහරකට යනවා කියන එකේ තාමත් හොඳින් අවසාන කරන ආකාරය පෙන්වුම් කරන. ඒන් පෙන්වුම් කරේ ඔහුගේ ඒ ආත්ම විශ්වාසය මේ තරගාවලියේම ඔහු ක්‍රීඩා කරලා තියෙන ආකාරය සහ ඔහු පරිණත ක්‍රීඩකයෙක් හැටියට ක්‍රීඩා කළ යුතු ආකාරය ගැන තමයි ඔහු ප්‍රදර්ශනය කරා. මම හිතනවා ඒට සමගාමීව උන්ට ඉතාමත් හොඳ තනතිරුවක් ලැබිලා තියෙනවාද. ඒ නිසා කිසිදු පීඩනයක් නැහැ. තමාන්ට හොඳ ඉනුමක් ක්‍රීඩා කිරීමේ හොඳම අවස්ථාවක් තමයි ඔවුන්ට උදා වෙලා තියෙන්නේ. විශේෂයෙන්ම මට සිතෙන ආකාරයට ප්‍රියන්ත මේ තරගයේ ගමන් මග නාලන්ද මුල්ලිනිම තේපානයෙන් අනතුරුව හෝ ආනන්දයට අද දිනේදී පිටිකරන යෙදෙන්නට අවස්ථාවක් ලබා දීලා ලකුණු 250ට එපිට ලකුණු සංඛ්‍යාවක් කර ආනන්දය ගියොත්. ඔව් පැහැදිලිව මේ තරගයේ යම් කිසි විදියක ජයග්‍රහණයක් ගැන කල්පනා කරනවා නම් ඔවුන් බලාපොරොත්තු වෙනවා නම් එවැනි විශේෂිතු ඩෙක්ලරේෂන් එකක් අත්හිටුවීමක් සිදු කළ යුතුයි. එසේ නැත්නම් අර අපි කියන සාමාන්‍ය ආකාරයේ දිගිනුමක් සාමාන්‍ය විදිහට ක්‍රීඩා කරලා හවස 4 වෙනකම් පන්දුවට පහර දෙන්නේ නැතුව අඩු ලකුණු සංඛ්‍යාවක් උනා. නමුත් දැන් පේන විදිහට උන්ට අඩු ලකුණු සෙමනේ අනිවාර්යයෙන්ම උන්ට ලකුණු 250කට වැඩි ලකුණු සංඛ්‍යාවක් කරා යන තියෙන අවස්ථාවක් තියෙනවා. මේ ආයේෂ් මල් තරග 14යි කඳුළු 28යි. ආනන්දේ වෙනුවෙන් 2022-23 වයස අවුරුදු 19 පාල තරග කාල සමය තුලදී ඉතාමත් හොඳින් දක්ෂතා දක්වපු ක්‍රීඩකයෙක්. ඔය වගේම ආනන්දේ විසින් උපයෝගී කරගන්න 7 වෙනි පන්දු යවන්නා. යුරෝපීවර කිහිපයක් ඉදිරියට පැමිණෙන විශේෂයෙන්ම පන්දු යවන්නන්ගේ භාවිතය දැන් අවස්ථානෝචිතව යොදා ගන්නට වග බලාගත යුතුයි. දැන් මේ සම්බන්ධතාවය බෙදහෙලන්න තමයි අංක 1 වගකීම ලෙස ආනන්ද නායකයා තමන් සන්තකයට ලබා ගන්නට ඕන. ඔව් පැහැදිලිව මම හිතනවා දැන් මෙහිදී නැත්ම ඔහුට යම් ප්‍රමාණයක විශ්වාසයක් තියෙන සෑම පන්දයක්ම එක්ක උපයෝගී කරගෙන මේ පිටිකරුවන් දෙදෙනාට ඔවුන්ගේ මේ සම්බන්ධතාවය බිඳහිරීම තමයි දැන් ඔවුන් දරන උත්සාහයද. පන්දුවාරයක අවසානයේ පන්දුවාර 37ක් අවසන් 179 කඩු 3යි නාලන්ද විද්‍යාලය. Heels Crest Naimeris sausages, the bite that bites back. Anchor New Delhi yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි. Benike hot and spicy, cheering skirt dekada navy, sadde devi. Cup එක අපේ අතේ, match එක fun කරලා මදාවි. Sara devi. Hot and spicy cheer එකට ප්‍රීම කොත්තු මී fun තමයි. 179 කඩලු 3යි කුෂ්මිත සිල්වා සමග නිරංග ජයකොඩි නොදවි කඳුළු රැඳින සිටින ක්‍රීඩකයින් දෙපළ කුෂ්මිත නොදවි 57ක් නිරංග ජයකොඩි නොදවි ලකුණු 67ක් අපිට දැක බලා ගන්නට පුළුවන්. පන්දුවාර 37ක් අවසන් වෙන නාලන්ද තත්ත්වය මේ ආකාරයෙන් පවතින්නේ. දැන් 4.8ක ඒ අකණ්ඩ ලකුණු ලබා ගැනීමේ දල වේගයක් එලෙසින්ම පවත්වාගත. ඒකෙන් පේන්නේ ආනන්දේ තවමත් පීඩනයක් නිර්මාණය කරන්නට උත්සාහයක නිරත වෙන ආකාරයක් නාලන්දේ දෙසට. ඔව් ඇත්තටම පැහැදිලිව මම හිතනවා මේ මුල සිටම අපි දකින්නේ එන්න දැන් පිටිකරුවන් ස්ථාවර වෙනවා වගේම ඔවුන් ඒ වගේම ලකුණු ලබා ගැනීමත් වේගයත් ඒ ආකාරයෙන් වැඩි කරලා තියෙන 4.84ක් කියන්නේ විශේෂයෙන් මෙවැනි අපි කියන ලොංග වර්ෂන් එකේ නැත්නම් මේ මෙවැනි තරගයකදී මම හිතන්නේ ඉතාමත් හොඳ ලකුණු ලබාගෙන මේ වගේ ඒ වගේම නැවක පන්දු යවන්නක් ඇඳවලා තියෙනවා කවිෂ මෙන්ඩිස්. පොදු ඉතාමත් හොඳ සාර්ථක පන්දු යැවීමක නිරත වුණා. කඩලු දෙකකුත් ලබාගෙන මීට පෙර විශේෂයෙන්ම මේ ඔහුගේ ප්‍රථම මහා ක්‍රිකට් තරගය. මේ මහා ක්‍රිකට් තරගය තුලදී හොඳ පන්දු යැවීමක් මේ වුණට දියත් කර තිබෙනවා. ලකුණු 38කට කඩලු දෙකක්. ඔව් ඒ අවස්ථාවේදී අපි දුටුවා මුලින් ඔහු පන්දු යවපු අවස්ථාවේදී ඔහු ඉතාමත් හොඳ අර ඉලක්කයක හොඳ පතිතයක් ප්‍රදර්ශනය කරනවා. පිටිකරන්ට හොඳ පන්දුවේ දෝලනයකුත් සමග උන්ට යම්කිසි අපහසුතාවයකට පත් කර පන්දු යවන්න මම හිතන්නේ හොඳ ආරම්භයක් ලබා ගත්තා. හොඳ විවේකයට පස්සුව තමයි දැන් ඔහු පන්දු යැවීමට පැමිණලා තියෙන්නේ.
පෙරපාදය ආරක්ෂිතයි. විශේෂයෙන්ම දැන් ප්‍රියන්ත අපි තවත් වැඩිදුර විස්තර කතා බහ කරොත් මේ වර්තමාන පාසල් ක්‍රිකට් පිටියේ මේ ක්‍රීඩකින් භාවිතා කරන උපක්‍රම පිළිබඳ ඔබ දාරන්නේ කොයි වගේ අදහසක්ද? මොකද ඔබ ක්‍රීඩා කරන කාලයට සාපේක්ෂව බොහොමයක් දේවල් දියුණු වෙමින් තිබෙනවා. විශේෂ පිටිකරණයේ පැත්තෙන් ගත්තත් පන්දු යවන්නන්ගේ පැත්තෙන් ගත්තත් බොහොමයක් දියුණු තැන් තිබෙනවා. දැන් වර්තමානයේදී යම් අවස්ථාවල තුලදී තාක්ෂණයේ තිබුණත් මේ ක්‍රීඩකයන් මේ හරි හැටි භාවිතා නොකරන අවස්ථා අපි මොනෑ තරම් දැක තිබෙනවා. ඔව් පැහැදිලිව මම හිතන්නේ එහිදී වැදගත්ම දේ තමයි ඉතින් පිටිකරුවෙක් හෝ පන්දු යවන්නෙක් ඔහු විශේෂයෙන්ම හොඳ අවබෝධයක් තිබිය යුතුයි තමා විසින් කළ යුතු දේ තමාට කළ හැකි දේ ගැන. මොකද අනවශ්‍ය දේවල් කරන්න ගිහිල්ලා අන්තිමේදී ඒ කියන්නේ අවසානයේදී වෙන්නේ අර තමයි ආත්ම විශ්වාසය යම් බාධා ඇති කරගෙන ඒ කියන්නේ ඊට පස්සේ Tamanට අර විශ්වාසයෙන් යුතුව කිරීමට හැකි දේවත් කරන්නට බැරි වෙන අවස්ථාවන් අප දැකලා තියෙනවා ගොඩක් වෙලාවට. ඉතින් ඒ නිසා මම හිතන්නේ අර ඕනවට වැඩි දේවල් නෙමෙයි අපි අර සාමාන්‍යයෙන් කියන්නේ ක්‍රිකට් ක්‍රීඩාවේ බේසික්ස් ඒ කියන්නේ මූලික සිද්ධාන්තයන් ඒවා කිරීම ගැන වැඩිපුර අවධානය ඔවුන්ගේ යොමු යුතුයි. ඉන්න අනතුරුව යම් තත්වයක් ගොඩනගාගත්තයින් පස්සුව තමයි දේවල් සිදු කිරීමට ඕන. අන්න ඒ තමයි අපි ගොඩක් මේ පාසල් ක්‍රිකට් ක්‍රීඩා පද්ධතිය තුළ දකින්නේ. එවැනි තත්ත්වයන් පැමිණීමට පෙර ගොඩක් අනවශ්‍ය දේවල් සිදු කිරීමට උත්සාහයක් දැරීම. 180 කල්ල තුනයිත් එක්කම අපිට අද දිනේදී ක්‍රියාත්මක තවත් උණුසුම් තරගයක් NSL අවසන් මහා තරගය මේ දිනවල ක්‍රියාත්මක කරනවා දඹුල්ල කණ්ඩායම සහ ගාල්ල කණ්ඩායම අතර. ජයග්‍රහණයේ ලකුණු 258ක් හඹා යන ගාල්ල කණ්ඩායම දැන් 45ට කඳුළු 3යි. ඒ කතා බහ අතරතුර යම් දෝලනයක් අපිට දැක බලා ගන්නට පුළුවන් කවිෂ මෙන්ඩිස්ගේ පන්දු යැවීම හමුවේ. එතකම ප්‍රියන්ත අපිට මේ අවට වටපිටාවේ කාලගුණ තත්ත්වය පිළිබඳවත් යම් ආකාරයේ ගැටලු සාගත තත්ත්වයකුත් පෙනෙන්නට තිබෙනවා. වලාකුළු වලින් ගහන වූ අහස් කුසත් ක්‍රමයෙන් අන්ත දෙකෙන්ම නිර්මාණය වෙනවා. එවර පිටිකරුවා තුලට යලිත් තරක් අසන්න අවස්ථාවකට සමාන මොහොතක් කෙසේතත් පන්දුවාරයේ නිමයි 180 කණ්ඩු 3යි නාලන්ද විද්‍යාලය කණ්ඩායම. Get with the real Wasi life. Genie Debit Mastercard by Dialog Finance. Download Genie. Enjoy benefits. The real Wasi life with Genie Debit Mastercard. Protect your child's education even in your absence. School Fee Protector from Sri Lanka Insurance makes sure your child's education continues uninterrupted by paying their school fees in case of an untimely demise or total permanent disability of the parent. Go ahead. Ensure your child gets the future they deserve with School Fee Protector from Sri Lanka Insurance. Sri Lanka Insurance, like a father, like a mother. Sevena was bowled after lunch on the first day of this 93rd Battle of the Maroons, and Nalanda scored 37 runs without losing a wicket, so that's good going, Harun. Oh, very dominating performance, Haritha. Fantastic batting by these two batsmen. Jayakodi and Silva have looked just flamboyant. So strokes all over the ground. Especially Jayakodi, just gone hell for leather. Whenever the ball has been there in the slot, he's just shown his true force and power. Yeah, they've batted well. The good thing is that earlier there was a gust of wind that took the advertisers. Yeah, I think you're right, Haritha. The conditions don't look that great, to be very honest. We do see the sun beating down hard, but if we just take a look at the top, we're seeing quite a few very dark grey skies. We see the ground staff too moving towards the covers. I certainly hope that the high wind will take those low clouds away, rain clouds. I think it's slowly being pushed away from the SSC area. Dropped it short, didn't go for the aerial shot, but he's batting well. Eranga Jayakodi in this partnership, which is now worth something like 124 runs. Yeah, that is it. Coming off just from 140 balls either side of lunch. Yeah, they have this gone about their business quite very steadily.
not tried anything risky, waited for the loose ones, and run making hasn't been any type of a problem for these two batsmen. They have understood their strengths and weaknesses. Kushmita Silva, more of the wrist work kind of a player who's looking for the singles, and he's gone, taken on the rebound. So that's Ayush Shashimal, who is amongst the leading wicket takers for Ananda, picking up his first wicket. This is the first wicket for a spinner, but that was well taken. It was hit hard, and Kushmita Silva, who's batted with confidence to score a valiant half-century, moves away after bringing his side to a position of strength. Oh yes, like you said, hit hard but very well taken on the rebound. They've not had the best of days on the field, Haritha, for sure, but fantastic effort. Kushmita Silva, very valuable 57 runs off 91, 181 for 4 Nalanda after 39 overs. Nainaka, the fielder. 39 completed at the moment. Anchor New Delhi yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි. Heels Crest Naimeris sausages, the bite that bites back. Yeah, we were just talking about the scoring rate, Haritha. I think how they have gone about their business. Jayakodi being the one who has shown the more aggression, and they I think after lunch they were going at 6 runs per over at one point in time. Not the best of bowling, also, to be very honest, but to just to cut some slack for the Anandians, the wickets not helping them at all either, isn't it, Haritha? Yeah, I mean it's a dead track right now, but you've got to get used to this. Chanul Latakorala is the new batter. He is the Nalanda captain. He is a top score of 50. He's played very few matches because he was down with dengue, and then after the dengue onslaught, he had to sit for the advanced level examination. But he's an experienced campaigner. Amidst many challenges, he has had an uphill kind of a task to come and captain the side here today. I'm sure a very proud moment for him personally, as well as his parents and family, friends, and also the schooling, the teaching fraternity in his school. Yes, it's always a proud moment, Haritha. Exactly. And he mentioned 250 to me at the toss when they were sent into bat. Beautifully driven, but there is some protection at deep mid-off. Jayakodi, I'm sure he would now, having laid the platform, look to play those strokes after lunch. Nothing happening on this wicket. Chanul will have to be a bit smart and try to work the single and get Jayakodi on strike as more often. Yes, and he's so far hit 3 sixes and 6 fours, the left-handed Jayakodi. That left-hand, right-hand partnership, brilliant stuff that was. Yeah, it was so good to watch Silva. He looked so easy to the eye. I mentioned this earlier as well. He had this sense of lazy elegance in his stroke play. Not very kind of strong on his left arm. He always seems to have a cock wrist, but he played within himself. Very good off the cut and pull. Nevertheless, a very valuable knock for the Nalandians. The captain gets off the mark. Yeah. Butterfly is released. Yeah. Kavisha Mendes is the main wicket taker with 2 for 40, but through the season, the spinners have done the bulk of the bowling, picked up most of the wickets. Kitma Vidana Patirana, 42 wickets. Ahinsa Nainayaka, 37 wickets. Isuru Ayush, 27 wickets. And the last wicket taker, Ayush Shashimal, 28 wickets before this game. It's a decent outing. Very interesting observation. If you look at the last 18 balls, I think there's been a tad bit of pressure applied to the Nalandians. Just 2 runs before the 17th ball was bowled, which goes to show you that at this level, especially school level, whenever you apply that pressure, you keep bowling those dot balls, the chances of you getting a wicket is just much more. So it's a learning curve for learning curve. Yes, 13 extras so far. 108 running a little bit late on the over rate.
Ananda. One of the main reasons is that they're bowled with their medium pacers. Yeah, I think Mendes has looked quite promising in this game. 2 for 41. And like rightly you mentioned, Haritha, the fact that they've gone with a medium pace on either end has, costed them in terms of time. So playing 100 overs a day, it's going to be a daunting task considering the fact that weather 2 is not, favouring the match at this moment. Valiant attempt at extra cover, got a hand to it, not cleanly stopped though. Nevertheless, no run to Athukorala, who must be eagerly wanting to make a mark in this game, having have to sit down pretty much the rest of the season. Exactly, a brilliantly organized game. A lot of digital work on the enclosures. Like correctly mentioned, Haritha, it's really pleasing to see. After 2 years, we'll talk about that a bit more after we come back. 40 gone, 184 for 4 Nalanda. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. You could see that dark cloud towards the Vidyamawat end. It's away from the playing area, but see how dark that is. Yeah. That's dangerous. And a few others are gathering on top of the playing surface. Yeah. Looks ominous, Haritha, like I mentioned, and the ground staff rightly patrolling those covers to make sure that they are able to bring them on time. Rain, go away. Come again another day. Maybe not a day, maybe after a month, I suppose, because whole heap of big matches that have been organized over the next 2 to 3 weeks. Yeah, the joint match organizing committee co-chair for Ananda Bimal Vijay Singha, for Nalanda Varuna Ratnavira, and their respective teams have done a wonderful job organizing this game. A lot of facilities, a lot of innovations. There's even an enclosed area, air-conditioned, for the super spectators. Really, really amazing to see, Haritha. Like I mentioned, I think a fantastic job by the organizing committee. And after 2 years to get the crowds in, the glitz and glamour of this encounter, I think has been taken up a notch a bit from what I have experienced in the past, Haritha. See, they are in the last decade before they get to 100 big matches. They want to experiment and not lose out on anything. Yeah, having an enclosed, arena within the ground premises, I think, fantastic. It's not. Yeah, it's not a regular building. It's one of those temporary enclosures. But like you said, a lot of digital work has gone in terms of decorating the tents, the grounds. Fantastic we can work. see that very well because the light is low. Jayakodi goes on the onside, bisecting the fielders. Squalig and mid-wicket. Oh, he is batted sensibly, effectively. Wonderful batting by Jayakodi, playing with the turn, understanding where the fielders are. Like you said, beautifully bisecting the two fielders, long on and deep mid-wicket for 4. This is fantastic batting by Jayakodi. He's laid the foundation. And a very colourful crowd enjoying the cricket, I'll tell you that much. Nice to see those young schoolboys, school uniform. Yeah, looking at the reactions, it looked like the Anandians to me. Very sedate, somewhat sad-faced bunch of students there. Because the team is not doing that great. And this time again, Jayakodi, fantastic batting. Back foot punch. No chance for the fielder at long off. 4 more to the score. Dropped it a little bit short. Ayush Shashimal. There are the Anandians and the Nalandians both together. That's just in front of the giant scoreboard. Take a look at this. Got it quicker through the air. Didn't get the length right. Far from reaching that ball, that dive.
41 completed, 194 for 4. Nalanda put into bat. Get with the real Wasi life. Genie Debit MasterCard by Dialog Finance. Download Genie. Enjoy benefits. The real Wasi life with Genie Debit MasterCard. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 probiotics සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. Game day pulse check. In which year did Ananda College last win the big match? You have to rake your mind a little bit. Cast your vote now on the Papare Cricket Facebook. Be involved, be informed and share. That's the idea. Yeah, I thought I'll just focus on the mini battle, but we're just trying to show you how dangerous the weather is now going to be. Ominous, like I said, ominous for this game. But hopefully, like you mentioned, Harit, the gust of wind will, blow this cloud across the grounds and, give us a full display. Yeah, it's circling around the ground area. It's moved away from here, but a few others are coming on top of the playing surface too. So this is a good build-up. Good to be using the medium paces. He's bowled well, wicket to wicket, well up to the bat. Yeah, I was talking about the mini battle. Nalanda second 11 were put into bat, 184 all out in 68 overs and 4 balls. Minne Parnavithana 50, Manupa Manvitha 46, skipper Dulana Vikramsinghe 37 main contributors. There was a 100-run partnership for the third wicket between Minne Parnavithana and Manupa Manvitha. Late movement. There is still some assistance, especially when you bend that back off the track. Nothing in the air, to be very honest, but off the pitch, especially on this SSC track, when you bend your back hard and hit that seam, there is able assistance for the fast bowlers, Haritha. Yeah, Nalanda second 11 lost their last 6 wickets for the addition of just 39 runs with Yasandu Kiriyalla 3 for 43. Oh, kept a little bit low. Kavisha Mendy is not the tallest of gentlemen on that field, so Arthur Corolla or the batsman will have to be watchful. Yeah, so you can see the wind condition. It's gusty. This is what our weatherman was forecasting. That it may probably bring and take away the dark clouds. Unfortunate though. Oh. Beautifully clipped off his pads. That's running away to the boundary. Another 4 for Nalanda. Run scoring becoming relatively too easy. 42 gone, 198 for 4. Yeah, we'll talk about that bowling. Yasandu Kiriyalla 3 for 43. Ruishan Pereira 2 for 11 and Tisuka Sehas 2 for 41. Main wicket takers. Taken on the full. Beautifully clipped off the pads. Brilliant balance. Superb timing. Very good placement. That's the Nalanda captain. It will clear a lot of nerves coming out of this game. Compared to his other batters, not had a lot of runs under his belt. Oh, brothers. Very interesting. Very interesting stat. I have actually played with one of them. Actually, 2 of them. Matisha Pereira and Priyanjan, contemporaries of mine. Interesting stat. Sarath Fernando and Bandula Varnapura. See that, Mahinda Jayasinghe and Niyal Jayasinghe, M.A. Jayasinghe and James C. Jayasinghe a long time ago. The Amarasuriya brothers, B and F. Yeah, Oshadi Veerasinghe and Gyan Veerasinghe. Gyan Veerasinghe was on the ground. He is in the technical committee. Oshadi off spinner. Yeah. Oh, some character he was. I'll tell you that much. He was my spin bowling coach in the academy. Oh, so, good memories. Brilliant stuff. He played for Bloomfield too. They say he can bowl to a coin on one spot and just keep bowling and bowling. That's what I've heard of Oshadi Veerasinghe. Nice gentleman, like you said, Haritha. Yeah, Ananda, second 11 in reply, 237 all out, 78.5 overs. Mihin Munasinghe 89, Sachin Jayasinghe 67, Nethula Edrimana 27. They were the main contributors. Ooh. What's this, butterfingered Anandians? It's been
very, very prominent today in today's game. Seen some straightforward ones. Even the ground fielding hasn't been clean, and it doesn't look good, especially when you see on the screen. And under 19 level, you expect them to, especially on a ground like this, be good on the field. Athukorala batting with ease and with confidence. Brings up the 200 for his team. Nalanda, 4 wickets down, 200. With good position to be in, almost just under 5 runs and over the rate maintained. Nothing fantastic. The foundation is laid, like you said, Haritha, at the toss. He mentioned 250. Quite comfortably can go for another 50 more runs because they've scored this 200 at a very, very fast pace. 4.7 runs per over. So ample time for Nalanda to put on 100 more runs to put that additional pressure. Yeah, on the scoreboard there's Chintaka Munasinghe for Nalanda and Umesh Anjana for Ananda doing the scoring. Easy stuff. He's decided to bat through and get to that 3-figure mark. Jayakodi very assured with himself. Yeah, I was talking about that second 11 game. 103 run second wicket partnership between Sachin Jayasinghe and Mihin Munasinghe took them to that decent total. And they lost their last 6 wickets for the addition of just 16 on the second 11. Very good batting. Just milking the singles, the Nalandians. 202 for 4 at the end of 43 overs. Just continue with that second 11 game. 5 for 74 for Sanithu Wijayaratna. Timat Therath 3 for 38. Ravindu Hettiarachchi 3 victims. Did well for Nalanda second 11. You see this difference of approach from Athukorala and Jayakodi, which is now serving their cause. I think it's in the... They're playing it in a way which is very smart. Like I said, the foundation has been laid. Jayakodi is the one who is showing that aggressive intent. Chanul has to be smart enough to work those singles like we just mentioned, and keep rotating that strike. Because if he gets Jayakodi in, like we just mentioned in the earlier over, he's looking at the 3-figure mark, and from that point on, it's just going to up the scoring rate. So that has to be the whole plan for the Nalandians. Yeah, the Nalanda second 11 in their second innings were bowled out for 111 runs in 47.3 overs. Ravindu Hettiarachchi 22, Akash Manoratna 21 were the main scorers. Good batting by the skipper Athukorala. Like we are just mentioning, rotating the strike, bringing Jayakodi in, right hand, left hand combination like we spoke about. It's see the ground staff on the background, ready for any eventuality. Hopefully, it will not happen. I feel that we are seeing some bit of an improvement, Haritha. The clouds seem to have tilted towards the right. Fingers crossed, Harun. Neatly turned away. This is good rotation of strike. It's not easy. And the other positive thing is they're playing the ball on the merit, because they understand Mendes has been the pick of the bowlers. He's bowled a very consistent line and length, not given anything too much away. And they have taken the attack always to the other bowlers, especially the spinners. A lot of work for Roshan Damika, the standby umpire, to make those boundary lines not too affected by the gusts of wind, together with the ground staff and the support staff from the advertisers. The advertisers have come in
to sustain the costs of this. Must be a tremendous cost, all right. Yeah, just looking back at that scorecard, losing the first 5 wickets for 77, the last 5 wickets falling for 34 for Nalanda second 11 in their second innings. Good bowling by Mendes. He's been just probing on one line in length. Decent end to the over. 44 gone, 204 for 4 Nalanda. Invited the batsman to play swish at it. Arthur Corella knows it was nowhere near playing a perfect shot. Yes, Harit, you mentioned about the fact that, about the sponsors. Very, very important. I think they played a huge role. Hey, what's Sufini doing there? She's inside the boundary line area. Isn't she not the supposed to boundary be line in the, area, yeah. She's supposed to be in the media box, right? She must be waking. Yeah, so coming back to the sponsors, I think they've done a fantastic job, Haritha. Amidst the crisis, amidst such a challenging environment, from the primary sponsor Dialogue to everyone else, they're not having the best of times financially. Like I said, the economy was down for a good 7-8 months. And for them to come up and, still power the game of cricket, which is loved by more than one school in this country. Yeah, it has to be a collective effort, otherwise you can't sustain it surely. Yeah, just getting back to that second 11 game, Pulindu Kiriala 2 for 17, Tesuka Sehas 2 for 24. 5 batters were dismissed LBW, 4 batters were dismissed bowled in the Nalanda second 11 second innings. This is easy, too easy. That's the challenge when you come to a ground like this, Haritha. Big, ample, real estate here at the SSC. It's not like the school grounds where the grounds are relatively smaller, gaps are smaller. Here, you have ample gaps. Once the batsman sets in, it's just about milking those ones and twos. The loose ball comes, you get the boundary, and batting becomes that much more easy, especially on the first and second days. Goes for the big one, and he's held at long on. Very good catch there by Iruth, the vice captain. But I'll tell you, he looked very good. I don't know what happened. He looked very sedate. He was looking for a big score, but Eranga Jayakodu departs 83. Ayush Shashimal, he has 2 wickets now. Nalanda 5 down for 206. Took the chance, took on the arm of Ayush Shashimal. It's not the it's the right shot, but he didn't get the elevation that he needed. The ball was a bit too full for him to get underneath that one. And nevertheless, a fantastic knock by Jayakodi. Sure will get a standing ovation by his teammates and all the Nalandian supporters across the ground. 83 of 77, fantastic strike rate. 206 for 5, Nalanda. 3 6 and 8 fours for the left-hander. Heels Crest Naimeris sausages, the bite that bites back. අතේ ඇති මුදලට ඇංක නිවඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 probiotics සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිවඩෙල් යෝගට්. Manike hot and spicy, cheering got the navy. Sadde devi. Kappe ate, match එක fun කරලම දාවි. Sara devi. Hot and spicy cheer එකට ප්‍රීම කොත්තු මී fun තමයි. මේ අසනීපයක් වෙනවා කියන්නේ පවුල් පිටින්ම වැටෙනවානේ අඩියටම. වාහනයක් පාවිච්චි කරන එකත් ලේසි නෑ. ඇක්සිඩන්ට් එකක් කියන්නේ වැටෙනවා ෂුවර් අඩියටම. මේ පොරකමක් කියන්නේ බිස්නස් වැටෙනවා අඩියටම. මේක තමයි වෙලාව හොඳ රැකවරණයක් ළඟ තියාගන්න හයියට. 60 වසරක රැකවරණයේ විශ්වාසය ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස්. වැටුණත් අඩියටම අපි ගේනවා ඉහළටම.
face wash and face cream 3-in-1 fix එක. වැදගත්ම කඩුල්ල දවාගත්තා ආනන්ද විද්‍යාලය විසින් එරංග ජයකොඩිගේ කඩුල්ල. සෙනේෂ් විජේසිංහ නවක පිතිකරු ඔහුගේ ලකුණු සාමාන්‍ය 32ක් හොඳම ලකුණු සංඛ්‍යාව 74ක් නොදැවි 206 කඩුළු 5යි නාලන්දා විද්‍යාලය. දිවාහරෙන් පසුව නැවතත් ආයිබෝන් චාමර කපුගෙදර. ආයිබෝන් සංක ඇත්තටම හොඳ ඉනිමක නිමාව අපි දුටුවේ එරංග ජයකොඩිගේ ලකුණු 83ක් ලබාගත්තා ඔහු. ඉතා හොඳ ඉනිමක්. ඒ වගේම ඉනිමේ වේගය වෙනස් කළ ආකාරය එරංග විශේෂයෙන් විශ්වාසයෙන් පහරවල් එල්ල කරන්න සමත් වුණා. විශේෂයෙන් පන්දු 77කදී ලකුණු 83ක් ලබා ගැනීම ඉතාම වටිනවා. මොකද ලකුණු ලබා ගැනීමේ වේගය 100කට වැඩිය තබාගත් ක්‍රීඩකෙක්. ඉතින් ඔහුගේ කඩුල්ල ලබාගත් ඒක ආනන්ද කණ්ඩායමටත් ඉතාම හොඳ දෙයක් වෙයි මේ අවස්ථාවේදී ලකුණු ලබා ගැනීම පොඩ්ඩක් අඩාල කරන්න. නැවතත් ආරක්ෂිතව පිළිගන්නේ අය ශෂිමාල්ගේ අවසන් පන්දුවත්. සාර්ථක පන්දුවාරයක නිමාව අයශ්ගෙන් පන්දුවාර 45කදී නාලන්ද කණ්ඩායම ලකුණු 206යි කඩලු 5ක් දෙවි. ඒ වගේම දිවාහරෙන් පස්සේ මේ ඔබ දකින්නේ ඇන්කර් ඩ්‍රින්කින් යෝගට්, ඒ වගේම ඇන්කර් නිව්ඩේල් යෝගට් සහ ඇන්කර් ෆ්ලේවර්ඩ් මිල්ක් පානය කරන අපේ සිසු දරුවන් ඔබේ පුංචි පුංචි බඩගිනි වලට ඒ වගේම පෝෂ්‍ය ගුණය ලබා ගන්නට අද දිනේ සෑහෙන දාඩිය දාලා ටිකක් දගලන දවසක්. ඉතින් ඇන්කර් ඔබට අවශ්‍ය ශක්තිය ලබා දෙනවා. ඔව් අලුත් පන්දුවාරයක් කවිෂ ආරම්භ කරනවා. ඒ වගේම කපු පොඩි අඳුරු ස්වභාවයක් ටිකෙන් ටික වලාකුළු ටිකක් බර වෙන ස්වභාවයක් තිබෙනවා. කාලගුණය නරකකට හැරෙන්නට පුළුවන්. මොකක් විය යුතුද නාලන්දා විද්‍යාලයේ ප්‍රවේශය? මගේ විශ්වාසය අනුව නාලන්ද කණ්ඩායම පුළුවන් තරම් ඉක්මනින් ලකුණු නැත්නම් 275ක් වැනි ලකුණු සංඛ්‍යාවක් ලබා ගැනීමට උත්සාහ කළ යුතුයි. අනර්ග පහරක් කවර් ඩ්‍රයිව් පහරක් ලකුණු 4ක් චනුල්ගේ පිටේ නැත්තරම චනුල් අපි මතක් කරොත් අවසන් මේ සටනේ මහා සටනේ වැඩිම ලකුණු ලාභියා. ඉතින් ඔව් මේකට ආවෙනි ක්‍රීඩකෙක්. ඉතින් අනිවාර්යයෙන්ම දර්ශනීය පහරක්. ඔව් ඊටාම රහයි ඇහැට රහ පහරක්. බලන්න මීට වඩා හොඳට ඔබට කවර් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්න බෑ. ක්‍රීඩකයෝ රාශියක් මතක් වුණා කපු. ඔබත් එක්කත් ක්‍රීඩා කරපු ක්‍රීඩකයන් ශ්‍රී ලංකා කණ්ඩායම ඒ වගේම ලෝක ක්‍රිකට් වලදී. ඔව් විශේෂයෙන් නාලන්ද කණ්ඩායම මේක මහල් ජයවර්ධන අපිට අමතක කරන්න බෑ. කවර් ඩ්‍රයිව් පහර ඉතාම අලංකාරවත්ම එල්ල කරපු ක්‍රීඩකෙක් ලංකාවේ පමණක් නෙමෙයි ලෝකයේම. ඒ වගේම මාව නතපත්තු අනෙක් පැත්තෙන් ආනන්ද විද්‍යාලයේ පැත්තෙන් විශේෂයෙන් ආනන්ද නාලන්ද පාසල් දෙකෙන් මම දැන් ශ්‍රී ලංකාවට ක්‍රීඩකයන් විශාල සංඛ්‍යාව බිහි කරපු පාසල් දෙකක් ප්‍රෞඩ ඉතිහාසයක් තියෙන පාසල් දෙකක්. චනුල් අතුකොරල පන්දුවට පහර දෙන්නට ආවයින් පස්සේ ආනන්ද විද්‍යාලය ටිකෙන් ටික ඔහුගේ පිටින් තමයි ආක්‍රමණය කරන බව පේන්නේ. පන්දු කිහිපයක් පායිනට ලබා දුන්නා. නමුත් හතරේ පහරවල් කිහිපයක් වාර්තා කළා චනුල්. ඉතින් මේ වෙනකොට අවස්ථාව දෙන්නේ නැහැ පායින පැත්තට යන්න. විශේෂයෙන් ආනන්ද කණ්ඩායමේ සැලසුම පැහැදිලි ලකුණු ලබා ගැනීම අඩාල කිරීම තමයි ඔවුන්ගේ මූලිකම අරමුණ. නමුත් තවත් ආරාර්ග හතරේ පහරක් තවත් කවර් ඩ්‍රයිව් පහරක් විශේෂ පහරක් මොකද ක්‍රීඩකයන් දෙදෙනෙක් අතරින් එල්ල කරපු පහරක් කලින් පහරටත් වැඩිය හොඳ ස්ථානගත කිරීමක්. නැවතත් අපේ ඇසට රසදුනක් එක් කරනවා චනුල් අතුකොරල. ඉතාම අලංකාරයි මේ පහරත්. වගේම ඔබටත් තිබුණා මේ පහර. බලන්න තාක්ෂණයේ 99 වගේම ස්ථානගත කිරීම වැඩිපුර එකතු කරපු පන්දු රකින්නවත් අසරණ කරමින් ඔවුන් දෙදෙනා මැදින්ම හරියටම එල්ල කළා. විශේෂයෙන් ක්‍රිකට් ක්‍රීඩාවේ තියෙන ලස්සනම පහරක් කිව්වොත් නිවැරදි කවර් ඩ්‍රයිව් පහර. ඉතින් ඒක හරියාකාරයෙන් එල්ල කරන ක්‍රීඩකයන් ඇසට හරි හොඳ දසුණක්.
215යි. කඩලු 5යි නාලන්දා ඉනිම ඔබ කිව්වත් වගේ දිනය අවසන් වන්නට පෙර ආනන්ද විද්‍යාලය පිටිකරණයට කැඳවිය යුතුයි. ඉතින් කොයි මොහොතේ ඒක සිදු වේවිද කියන දේ තමයි ප්‍රශ්නය. කාලගුණ තත්ත්වයත් හොඳින් තිබුණොත් අපිට දවසේ මුළු පන්දුවාර ප්‍රමාණය යවන්නට හැකි වේවි. ඔව් විශේෂයෙන් තව ලකුණු 60ක් වගේ ලබාගෙන නාලන්ද කණ්ඩායම ආනන්ද කණ්ඩායමට නැවත පන්දුවට බහර දෙන්න අවස්ථාවක් ලබා දෙයි කියලා මගේ විශ්වාසයක් තියෙනවා. මොකද කාල වේලත් එක්ක හොඳ පන්දුවකින් කවේෂ පන්දුවාරය නිමා කරනවා. නමුත් හොඳ පන්දුවාරයක් නාලන්ද කණ්ඩායමට. ලකුණු 215යි කඩලු 5යි නාලන්ද කණ්ඩායම. Manike hot and spicy, cheering squad dekada navy. Sadde devi, kappe ate, match එක fun කරලම දාවි. Sara devi, hot and spicy cheer එකට ප්‍රීම කොත්තු මේ fun තමයි. Anchor New Delhi yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි. චනු ලතුකෝරල සමගින් සෙනේෂ් ඉතිකරණය දෙන්නේ සෙනේෂ් විජේසිංහ. ලකුණු වේගය ඉතාම හොඳයි 4.67ක් මේ වෙනකොටත් රඳවාගෙන තිබෙනවා නාලන්දා විද්‍යාලය. ලකුණු ලබා ගැනීම වේගයත් එක්ක නාලන්ද කණ්ඩායම වැඩි වාසි ලබාගෙන තිනවා කියලා හිතනවා මේ තරගයේ. මොකද ඔවුන් තරගය පාලනයෙන් යුතුව ක්‍රීඩා කරන ආකාරයක් තමයි දිස්වන්නේ. ඒවර පන්දුව තරමක් ශෂිමාගේ පන්දුව පිටිකරු තුලට පාවෙලා යන ස්වභාවයක් තිබෙනවා. අපි කිව්වොත් ස්ලයිඩ් වෙන ස්වභාවයක් තිබෙනවා. ඔව් පිටේ ඇතුල්දාරයේ වැඩි ගිය පන්දුවක් ඉතාම හොඳ පන්දුවක්. මෙය තමයි අයශ් විසින් කළ යුත්තේ. නිතරම පන්දුවට පහර දෙන්නාගේ වෙතට පන්දුව යොමු කළ යුතුයි මේ අවස්ථාවේදී. මොකද අලුත් පිටිකරුවෙක් අලුත් කඩුල්ලක් අලුත් සම්බන්ධතාවයක් ගොඩනැගෙන අවස්ථාවක මේ තමයි සිදු කළ යුත්තේ අයශ්. සෙනේෂ් විජේසිංහ ටිකක් තරබරු ක්‍රීඩකෙක් බව පෙනෙන්නේ, ශක්තිමත් ක්‍රීඩකෙක්. ඔව් අපි බලමු ඔහුගේ ප්‍රහාරාත්මක බව කොහොමද කියලා. ඔහුගේ ශක්තිය අපිට බලා ගන්න අවස්ථාවක් ලැබෙයිද කියලා අපි බලමු. නමුත් තවමත් ඔහුගෙන් ඒ වගේ ආකල්පයක් දැක ගන්න නැහැ. නමුත් ඉදිරියේදී අපි විශ්වාස කරමු ඒ වගේ ඔහුගෙන් පහරවල් කීපයක් බලාපොරොත්තු වෙන්න පුළුවන් කියලා. එවරත් පන්දුව පිටිකරු තුලට ගුවනේ පාවෙන ස්වභාවයක් තිබෙනවා. මේ කාලගුණ ඇතිට බලපාන ඇති කපු කාලගුණයත් යම් තාක් දුරට බලපාවි පන්දු යවන්නන්ට. මොකද හුලං හමන දිශාවත් එක්ක මොකද හුලං ක්‍රමයෙන් වර්ධනය වෙලා තියෙනවා. ඒකත් එක්කම පොඩක් අඳුරු ස්වභාවයකුත් ක්‍රීඩාංගණයේ තියෙනවා. එයත් පන්දු යවන්නන්ට උපයෝගී වෙයි. හරි හැටි පන්දුව රැක ගන්නේ නැහැ. නමුත් ලකුණකට උත්සාහ කරන්නේ නැහැ චනුල්. තරගයේ තීරණාත්මක කාල පරිච්ඡේදයක් කිව්වොත් නිවැරදි. මොකද මේ අවස්ථාවේ ඉදිරියට යන කණ්ඩායම මම හිතන්නේ තරගයේ ජයග්‍රහණයට වැඩි වාසියක් කරගන්නවා. පන්දුවාරේ නිමාව 217යි කඩලු 5යි. Anchor New Delhi yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි. Heels Crest 9 sausages. The bite that bites back. අතේ ඇති මුදලට Anchor New Delhi yogurt. Yogurt එකක් විතරක්ම නෙවෙයි. DR20 probiotic සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. Anchor New Delhi yogurt. Prima Kotomi fun තමයි. නාලන්දා ඉනිම තාමත් ක්‍රියාත්මක වන්නේ 93 වෙනි සුලෝහිත සංග්‍රාමයේ පළමු දිනය තුල. නායක චනු ලතුකෝරල එක් අන්තයකත් සෙනේෂ් විජේසිංහ අනෙක් අන්තයේත්. අප ඔබට අවස්ථාව ලැබුණා ක්‍රීඩාංගණය පුරා ටිකක් ඇවිදින්න, ඔබේ මිතුරන් හමු වෙන්න.
කොහොමද ක්‍රීඩාංගණයේ වටේ තිබෙන තත්ත්වය සහ මානසිකත්වය? ඉතාම හොඳයි. විශේෂයෙන් කියන්න ඕනේ ප්‍රේක්ෂකාර දැන් නම් පිරී ඉදිරි ගොස් අවසానයි. ඉතින් ගොඩක් විනෝද වෙනවා කට්ටිය. ඉතින් ඒ වගේම මගේ මිතුරන් ඒ වගේම පාසල් දෙකේ මිතුරන් ඉන්නවා. වුන් ගොඩක් උද්‍යෝගයෙන් ඉන්නේ තරගේ නරඹන්න මේ වගේ අවස්ථාවක් කාලයකට පස්සේ ලැබිච්ච එක. ඉතින් ගොඩක් හොඳට එන්ජොයි කරනවා ඔක්කොලාම ග්‍රවුන්ඩ් එක වටේ. අශින්ස නයිනායක පන්දු යවන්න. ඔහු ගැන කතා කරද්දී ඔහු ආනන්ද විද්‍යාලයේ ආරම්භක පිටිකරුවා. ඒ වගේම හොඳ දඟපන්දු යවන්නෙක්. තාමත් වයස අවුරුදු 14ක ක්‍රීඩකෙක් මම හිතන්නේ. ඉතින් මෙවැනි ක්‍රීඩකයන්ගේ වැදගත්කම ගැනත් අප කතා කළ යුතුයි කපු. ඔව් අත්දැකීම් මතින් ඔහුට සෑහෙන ලොකු වාසියක් ලැබෙනවා. මොකද අවුරුදු 14ක වගේ මේ වගේ තරගයක් ක්‍රීඩා කරන්න අවස්ථාවක් ලැබීම ගොඩක් වටිනවා. මොකද ඔහුට තව අවුරුදු 5ක් වගේ ක්‍රීඩා කරන්න අවස්ථාවක් තියෙනවා. මහා තරගයක්. ඉතින් ගොඩක් වටිනවා ඔහුට මේ ලබා ගන්න අත්දැකීම් ඉදිරියට යන්න. ඒ වගේම ඔබට යම් කිසි විදියකින් කණ්ඩායමේ ජයග්‍රහණය සඳහා වැඩ කරන්න පුළුවන් හැකියාව. දැන් ඔබත් මට මතකයි එක්තරා ඕස්ට්‍රේලියානු සංචාරයකදී වෙන්නට ඕන. ඔබ පන්දු යවන්න හැටියටත් ක්‍රීඩා කළ කණ්ඩායමේ 6 වෙනි පන්දු යවන්න හැටියට. ඔව් ජාත්‍යන්තර තරග කීපයකදීම පන්දු යවන්න අවස්ථාවක්. ඔව් හොඳ පහරක් මිඩ් ඔෆ් ක්‍රීඩකයාගේ ඉහළින් එල්ල කරපු පහර පළවෙනි වේගවත් පහරක් එල්ල කර සෙනේෂ්. ඉතින් ඔහුගේ මම හිතන්නේ හරියට පිත්තේ වැදුන්නේ නැහැ. නමුත් ඔහුගේ ශක්තිය අපිට හරියාකාරව දැක් ගන්න හම්බුණා. පිත්තේ හරියාකාරව නොවැදුණු පන්දුවත් මිඩ් ඔෆ් ක්‍රීඩකයා උඩින් නැදී ගියා. ඉතින් ලකුණු 4ක් නාලන්දා කණ්ඩායම. ඔව් ඔහුගේ ශක්තිය ගැනත් අපි කතා කළා විත් පෙර. ඉතින් ශක්තිය පෙනෙන්නට තිබෙන අවස්ථාවක්. ඒ වගේම අපි තවදුරටත් කතා කරමු කපු දේවල් සිදු නොවන වෙලාවක ක්‍රීඩකෙක් කොහොමද ඒ දේවල් සිදුවන බව ක්‍රියාත්මක කරන්න කියලා මේ පන්දු වාරයෙන් පස්සේ 48 වෙනි පන්දු වාරයේ නිමාව 221යි කඩලු 5යි. Protect your child's education even in your absence. School Fee Protector from Sri Lanka Insurance makes sure your child's education continues uninterrupted by paying their school fees in case of an untimely demise or total permanent disability of the parent. Go ahead, ensure your child gets the future they deserve with School Fee Protector from Sri Lanka Insurance. Sri Lanka Insurance, like a father, like a mother. අපි ගේම් ඩේ පල්ස් චෙක් ඔබට ප්‍රශ්නයක් යොමු කරනවා. කුමන වසරේද ආනන්ද විද්‍යාලයේ අවසන් වරට මහා ක්‍රිකට් තරගයක් ජයගත්තේ කියන එක ඔබේ ඡන්දය ඔබට ලබා දෙන්න පුළුවන් ද papare.com cricket Facebook පිටුවෙන්. දැන් මෙන්න ද papare cricket පිටුවට ආනන්ද විද්‍යාලය කුමන වසරේද අවසන් වරට මහා ක්‍රිකට් තරගයක් ජයග්‍රහණය කළේ. ඉතින් පෙර පන්දු වාරයේදී අපි කතා කරමින් හිටියා චාමර කපුගෙදරත් එක්ක හොඳ සබඳතාවයක් වගේ දෙයක් ක්‍රියාත්මක වෙද්දී විශේෂ දෙයක් කරන්න ඕනේ බිඳ දමන්න නම්. ඉතින් ඔබත් ඒ වගේ දේවල් කරපු ක්‍රීඩකයෙක් විශේෂයෙන් පන්දු රැකීමෙන් සමහර විට පන්දු යැවීමනුත් එවැනි දේවල් කරන්න සිදු වුණා. ඒ ගැන අපි ටිකක් කතා කරමු. ඔව් ක්‍රීඩකෙක් විශේෂයෙන් පිටිකරුවෙක් විදිහට කණ්ඩායම රැඳීද්දී ඔහුට තවත් දෙයක් ලබා දෙන්න පුළුවන් නම් කණ්ඩායමට විශේෂයෙන් පන්දු රැකීමෙන් හෝ පන්දු යැවීමෙන් නිත්‍ය පන්දු යවන්නෙක් නොවුනත් පන්දුවර කීපයක් හෝ යොදා ගන්න පුළුවන් නම් හරියාකාරව පන්දු යවන්න පුළුවන් නම් කණ්ඩායමට ඒක ගොඩක් ලොකු ශක්තියක් වෙනවා අනිවාර්යයෙන්ම. ඒ වගේම හොඳ පන්දු රකින්නෙක් වීම ශ්‍රී ලංකා කණ්ඩායමේ කාලයක් තිබුණා මට මතක විදියට 97 2002 වගේ කාලය තුල ඉතාම ප්‍රබල පන්දු රකින්න කණ්ඩායමක්. ඉන් පස්සේ ඔබ ක්‍රීඩා කරපු කණ්ඩායම 2005 වගේ පස්සේ ඉතාම හොඳ පන්දු රකින්න කණ්ඩායමක්. ජාත්‍යන්තර තලයට යන්න මම හිතන්නේ පන්දු රැකීම සෑහෙන වැදගත්. මොකද පන්දු රකින්නෝ නිසියාකාරව පන්දු රැකගත්තේ නැත්නම් තරග ජයග්‍රහණය කිරීම ගොඩක් අපහසුයි. ඉතින් විශේෂයෙන් උඩ පන්දු ඒ වගේම දැන් එන්න තරග රටාව වෙනස් වීමත් එක්ක පන්දු රකින්නන්ගේ කාර්යභාරය තවත් වැදගත් වෙලා තියෙනවා. තවත් අභියෝගයක් වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා ගොඩක් වෙලාවට පන්දු රැකීම සෑහෙන වැදගත් ක්‍රිකට් ක්‍රීඩාවේ එන්න මේක වැදගත් අංගයක් බවට පත් වෙගෙන එනවා.
ඔව් ඉතින් වත්මන් ක්‍රීඩකයන් සහ නවක ක්‍රීඩකයන් මෙය සිතට ගන්න. පන්දු රැකීම ඉතාමත් වැදගත්. ඔවුන් හොඳින් ශාරීරික යෝග්‍යතාවය පවත්වාගෙන හොඳින් පන්දු රැකීම පුහුණු නිසා තමයි මේ වෙනකොටත් ඔබ දැකලා ඇති චාමර කපුගෙදර උත්පුල් චන්දන වගේ ක්‍රීඩකයෝ ටීම් ඩිල්ෂාන් තවමත් ඕනෑම තරගයකදී හොඳින් පන්දු රකින්න පුළුවන් ක්‍රීඩකයන්. පන්දු වාර 49ක නිමාව 223යි කඩලු 5යි. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයෝටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. Heels Crest Naimeris sausage. The bite that bites back. Prima Kotomi, Fantamai. ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. සනේෂ් විජේසිංහ නැවතත් පිටිකරණන්තේ එතරම් කලබලයක් වෙන්නවන්නේ නැහැ. ඔවුන්ට වේලාව තිබෙනවා හොඳින්. ඔවුන්ගේ ඉනිම ඔවුන්ට අවශ්‍ය ලකුණු ප්‍රමාණයට ළඟා වෙලා තිබෙන්නේ. නමුත් අර බෝනස් ලකුණු ප්‍රමාණය තමයි තාමත් තරගය තිබෙන්නේ. ඉතින් වැඩිපුර ලකුණු 50ක් පමණ ලබා ගන්නට පුළුවන්ද කියන දේ ගැන තවත් වැදගත් කාරණාවක් නාලන්ද කණ්ඩායම මතක තබා ගත යුතුයි. විශේෂයෙන් සිනේෂ් මතක තබා ගත යුතුයි. ලකුණු ලබා ගැනීමේ අරමුණින් ක්‍රීඩා කළ යුතුයි. මොකද දැනටමත් පන්දු 16ක ලකුණු 6යි ඔහු ලබාගෙන තියෙන. ඉතින් කණ්ඩායමේ මොමන්ටම් එක බ්‍රේක් නොකර පන්දුවට පහර දිය යුතුයි. පිටිකරුවන් දෙදෙනාගේ පැති මාරු කරගන්න එක ලකුණක් හෝ ලබා ගන්න උත්සාහ කළ යුතුයි සිනේෂ් මේ අවස්ථාවේදී. වෙනකොට ඉලක්කය සොයාගෙන තිබෙනවා ආශින්ස නයිනායක. වමත් දඟපන්දු යවන්න. වමත් දඟපන්දු යවන්න ටිකක් වැඩි වගේ පාසල් ක්‍රිකට් වල. ගොඩක් පාසල් ක්‍රිකට් ක්‍රීඩක විශේෂයෙන් පාසල් පුහුණු කරුවොත් වමත් දඟපන්දු යවන්නට වැඩි කැමැත්තක් දක්වන බවක් මෑත කාලයේදී අපිට දැක ගන්න හම්බෙනවා. විශේෂයෙන් අපි ක්‍රීඩා කරන කාලයේ සිට අතීතයේත් වමත් දඟපන්දු යවන්න හැම කණ්ඩායමක් එක්කෙනෙක් ක්‍රීඩා කරනවා. නමුත් දැන් කණ්ඩායමක වමත් දඟපන්දු යවන්න දෙන්නෙක් ක්‍රීඩා කරන අවස්ථාවල අපි ගොඩක් වෙලා දැකලා තියෙනවා පාසල් ක්‍රිකට් වල. ආශින්ස නයිනායකගේ ඒ පන්දු වාරයත් අවසන් 223යි කඩලු 5යි. Heels Crest Naimeris sausage. The bite that bites back. SSC ක්‍රීඩා පිටිය මත අද පැවැත්වෙන්නේ 93 වැනි සුලෝහිත සංග්‍රාමයේ ප්‍රථම දිනය. නාලන්දා විද්‍යාලයට පන්දුවට පහර දීමේ අවස්ථාව ලබා දුන්නා ආනන්ද විද්‍යාලය විසින් කාසිය වාසිය ජයග්‍රහණය කරමින්. මෙතෙක් ඔවුන් එයට සාධාරණ ඉටු කරගෙන තිබෙනවා නාලන්ද විද්‍යාලයේ පිතිකරුවන්. ඒ වගේම අපි කතා කරමින් හිටියා මේ කාලාන්තරයක් පුරාවට ආනන්ද නාලන්ද විද්‍යාල ද්විත්වයෙන් ජාතික කණ්ඩායමට ක්‍රීඩකයන් රැසක් නිර්මාණය කිරීම ගැන. ඔබේ කාලෙත් මම හිතන්නේ සෑහෙන ක්‍රීඩකයන් ප්‍රමාණයක් හිටියා ආනන්ද නාලන්ද විද්‍යාලවල හොඳ ක්‍රීඩකයන්. ඔබට මතක ඇති පාසල් කාලේ ක්‍රීඩා කරපු ක්‍රීඩකයන්? ඔව් විශේෂයෙන් මහේල උඩවත්ත මාත් සමග සමකාලීනව ක්‍රීඩා කරපු ක්‍රීඩකයෙක්. ඉතින් ඔහුත් ශ්‍රී ලංකා කණ්ඩායමට වසර කිහිපයක් ක්‍රීඩා කරා. ඒ වගේම ක්‍රීඩකයන් කීප දෙනෙක්ම ක්‍රීඩා කරා ආනන්ද නාලන්ද කණ්ඩායම් දෙකෙන්. ටිකක් මේ වෙනකොට පන්දුව පහතින් යන ස්වභාවයක් තිබෙනවා. ඔව් යම් තාක් දුරට තනතිරුවේ පන්දුව කෙමින්
පහතින් නැදියන ආකාරයක් පෙනෙනවා. ඒ වගේම හොඳ පන්දුවාර කීපයක් ආනන්ද කණ්ඩායමෙන් යොමු කරනවා නාලන්ද කණ්ඩායමට. ලකුණු ලබා ගැනීමේ වේගය මදක් අඩාල කරමින් ආනන්ද පන්දයවන්න ඉතින් ඒක නිසා තමයි මම සඳහන් කරේ නාලන්ද කණ්ඩායම මීට වැඩිය පොඩ්ඩක් ලකුණු ලබා ගන්න උත්සාහ කළ යුතුයි පන්දයවන්න ඉදිරියේ. ඔබ කිව්වත් වගේ ඇඟට නොදැනී පීඩනයක් ගොඩ නැගිමින් තිබෙනවා. එවරත් අයි ශෂිමල් අද දිනේ ඉතා මොහොතින් පන්දයවමින් සිටිනවා. අපි කතා කළා ජාතික කණ්ඩායමට ක්‍රීඩා කරපු ආනන්ද නාලන්ද ක්‍රීඩකයන් ගැන. ඉතින් මේ තරගාවලිය පුරාවට දක්ෂ පිතිකරුවන් රැසක් ක්‍රීඩා කොට තිබෙනවා. ඔවුන් ශතක ලාභීන් බවට පත් වුණා මේ තරගාවලිය තුලදී. නාලන්ද විද්‍යාලය වෙනුවෙන් සුලෝහිත සංග්‍රාමයේදී ශතක වාර්තා කළ පිතිකරුවන් PM ජයතිලක 1928 දී ප්‍රථම ශතකය වාර්තා කරා. ඉන්පසුව කාලෝ බේසේකර, චන්ද්‍රසිරි වීරසිංහ, බන්දුල වර්ණපුර ශ්‍රී ලංකාවේ ප්‍රථම ටෙස්ට් නායකයා රොෂාන් මහානාම, අසංක ගුරුසිංහ, චමින්ද හඳුනෙත්තිගේ, එස් ෆර්නෑන්ඩෝ, ඒ වගේම ශාන්ත කලවිටිගොඩ දක්ෂ පිතිකරුවෙක්, ඒ වගේම රොඩ්රිගෝ, සචිත්‍ර සේරසිංහ, අත්තනායක, ප්‍රමුද් හෙට්ටිවත්ත, ලක්ෂිත මනසිංහ මේ වෙනකොට ඉතාම හොඳින් ක්‍රීඩා කරමින් ඉන්නවා. තරුණ ක්‍රීඩකෙක් හැටියට අවිෂ්ක පෙරේරා, රවින් ඩි සිල්වා වගේ පිතිකරුවන් සුලෝහිත සංග්‍රාමයේදී ශතක වාර්තා කළ පිතිකරුවන්. ඔබට එතනින් ක්‍රීඩා කරන්න ලැබුණු ක්‍රීඩකයන් කවුද? ඔව් සචිත්‍ර සේරසිංහ, ශාන්ත කලවිටගොඩ ඒ වගේ ක්‍රීඩකයන් සමග මට ක්‍රීඩා කරන්න අවස්ථාවක් ලැබුණා. ඉතින් හොඳ ක්‍රීඩකයෝ පසු කාලේනව හොඳට ක්‍රීඩා කරපු ක්‍රීඩකයෝ විශේෂයෙන් ශාන්ත කලවිටගොඩ ශ්‍රී ලංකා නියෝජනය කරන්න අවස්ථාවක් ලැබුණා එක් තරගයකට. එවරත් පහසු ලකුණක් ලබා දෙනවා සෙනෙෂ්ට. ආනන්ද කණ්ඩායමේ පන්දු රැකීම සෑයීමකට පත් වෙන්න බෑ. ගොඩක් පන්දු හරියාකාරව රැක ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. උන්ට ඒ වගේම උඩ පන්දු කීපයකුත් ගිලී ගියා. ඒ නිසා තමයි උන් මේ අවස්ථාවේ පසුවන්. ඉතින් අපි පන්දු රැකීම ගැන ඉස්සෙල්ලත් කතා කරා. ඉතින් නෝක තමයි ක්‍රිකට් ක්‍රීඩාවට වැදගත් වෙන්නේ. පන්දු රැකීමෙන් කණ්ඩායමට සෑහෙන ලොකු සේවයක් සිද්ධ විය යුතුයි පන්දු රකින්නන්ගේ. අපිට කතා කරලා ඉවර කරන්න දෙන්නේ නැහැ. මේ පන්දු රකින්නන් දිගින් දිගටම පන්දු අත්හරින්න ඉන්නවා. ඔව් මහා ක්‍රිකට් තරඟවල සුලභ දසුණක් පළවෙනි ප්‍රේක්ෂකයා සමග දෙවෙනි ප්‍රේක්ෂකයාත් පසුපසින්ම හම්බ වෙනවා. ඔව් තරගය මදකට අත් හිටුවා තිබෙන්නේ. පාසලට තිබෙන ආදරය තින් එක පැත්තකින්. ඔව් විනෝදකාමී නමුත් තරගයට බාධාවක් මෙවැනි දේ ඔබ කරන්න සුදුසු නැහැ. කලින් මා සඳහන් කර ආකාරයට ඔබ විනෝද විය යුතුයි. නමුත් තරගයට බාධාවකින් තොරව තරගය ක්‍රීඩා කරන ක්‍රීඩකයන්ට ලොකු අපහසුයක් තරගය ක්‍රීඩා කරන අවස්ථාවේ තරගය නතර කරන්න සිද්ධ වෙනවා. ඉතින් එය ඇත්තටම අපහසුයක්, විශේෂයෙන් විනසුරුවන්ටත් එය සෑහෙන කරදරයක්. ඉතින් තරගයට බාධා නොවි ප්‍රේක්ෂකයෝ විදියට රස විඳින්න පුළුවන් නම් තරගය ඒක තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ. අනෙක් පැත්තෙන් ගොඩනගාගෙන තිබෙන රිද්මය බිඳ වැටෙන්න පුළුවන් ක්‍රීඩකයන්ගේ. සාමාන්‍යයෙන් යම්කිසි රිද්මයකට ආවයින් පස්සේ කොහොමද මේ වගේ දෙයක් සිදු වුණාම ඔබ නැවත මානසික ඒකාග්‍රතාවය ගොඩනගා ගත යුත්තේ? ඔව් ගොඩක් දුරට තමන්ගේ ඒකාග්‍රතාවය නැවතත් තමන්ගේ හිතින් ලබා ගත යුතුයි. ඒ සිද්ධ වෙච්ච සිද්ධිය අමතක කරලා ඒකට අවධානය යොමු නොකර නැවතත් තමන් කළ යුතු කාරණාවට යොමු විය යුතුයි. ඒ අවස්ථාවට ඒ මොහොතට පැමිණිය යුතුයි. අනිවාර්යයෙන්ම ක්‍රීඩකයෙක් හැටියට තමන්ගේ රාජකාරිය කුමක්ද, තමන් දැන් කළ යුත්තේ කුමක්ද කියන දේ හරියටම නිසි ආකාරයෙන් නැවතත් තමන්ගේ ඔළුවට ගත යුතුයි. ඔව් ඉක්මනින් මේ ක්‍රීඩකයන් එයට අනුගත වේවි. ඔව් ඒවලත් ලකුණක් නැහැ. පසුගිය පන්දුවාර කිහිපය පුරාම ඔබ දකිනවා ඇති ලකුණු වේගය අඩු ස්වභාවයක්. ලකුණු 4.35ක් මේ වන විට පන්දුවාරයකට එය ලකුණු 5කට ආසන්නයේ තිබුණේ. 52 වෙනි පන්දුවාරයත් අවසන් 226යි කඩුළු 5යි. Colombo 3-in-1 face wash, face cream, 3-in-1 fixer, sharp.
93 සුලෝහිත සංග්‍රාමය thepapare.com සජීව විකාශයක් වශයෙන් ඔබට පෙනෙනවා ඇති නැවුම් දසුන් ඔබ මින් පෙර නොදුටු දසුන් ශ්‍රී ලංකා ක්‍රිකට් කරලිය තුල සජීව විකාශයන්ගේ නවතම පෙරලියක් thepapare.com මේ පාසල් ක්‍රීඩකයන්ට ඉතාම වැදගත් මෙවැනි සජීව විකාශයන් මම හිතන්නේ කපු ඔබේ කාලේ තිබුණේ නැහැ මෙවැනි සජීව විකාශයන් තිබුණා නම් සමහර විට අපටත් වාසනාව ලබන්න තිබුණා ඔබ පාසල් කාලේ ක්‍රීඩා කරපු විශිෂ්ටීන් නරඹන්න. ඔව් ගොඩක් වාසනාවන්තයි මේ දැන් ක්‍රීඩා කරන පාසල් ක්‍රීඩකයන්ට මෙවැනි අවස්ථාවක් ලැබීම පපරේ පාසල් ක්‍රිකට් වල හිතමිතුරා නිතරම ඔවුන් සමග සිටිනවා. ඉතින් මේක ගොඩක් වැදගත් පාසල් ක්‍රිකට් ක්‍රීඩකයන්ට ඔවුන්ගේ අනාගතයට ඔවුන්ගේ ක්‍රිකට් ක්‍රීඩාව දියුණු කරගන්න ඔවුන්ගේ ජනප්‍රියත්වය වැඩි කරගන්න සෑහෙන වැදගත් වෙනවා. ඒ වගේම අනාර්ග පහරක් සෙනෙත්ගෙන් පන්දු 27කට පස්සේ නැවතත් වේගවත් පහරක් එල්ල කරනවා සෙනෙත් ලකුණු 4ක් මිඩෝන් කලාපයේ උඩින්. ඔව් නායක චනුල්ගේ මානසික නිදහස ඔබට පෙනෙනවා ඇති. ඔහුගේ මුහුණෙන් සෙනෙෂ් පන්දුවට මේ පහර එල්ල කළයින් පස්සේ ලකුණු නැතිව තිබුණු පන්දු වර කිහිපයකින් පසුව ස්ලොක්ස්වේ පහර වේගෙන් එල්ල කරන ඔහුට ශක්තිමත් දෑත් දෙකක් තිබෙනවා. සජීව විකාශයන් ගැන කතා කරමින් ඉද්දී ලොකු කනගාටුවක් තිබෙනවා ශ්‍රී ලංකාවේ එවැනි දෙයක් තිබුණා නම් කියලා. මහේල ජයවර්ධන ක්‍රීඩා කරන කාලේ, චාමර කපුගෙදර ක්‍රීඩා කරන කාලේ, ශාන්ත කලවිටිගොඩ ක්‍රීඩා කරන කාලේ, තිලින කණ්ඩම්බි පාසල් ක්‍රිකට් ගහන කාලේ. ඉතින් අපිට නැති වුණු දේවල් ඒවා. නමුත් මේ ක්‍රීඩකයන්ට ඒ වාසනාව ලැබිලා තිබෙනවා. අනිවාර්යයෙන්ම මමත් එක කාලයක නිතරම කල්පනා කරපු දෙයක් විශේෂයෙන් මම ක්‍රීඩා කරන්න ආවට පස්සේ මහේල ජයවර්ධන වගේ ක්‍රීඩකයන් තම ක්‍රීඩා කරන්න අවස්ථාවක් හම්බෙච්ච හැම අවස්ථාවකම විශේෂයෙන් කතා වෙන දෙයක් තමයි මහේල ජයවර්ධන ඒ වගේම තිලින කණ්ඩම්බි අවිෂ් ගුණවර්ධනලා ඉස්කෝලේ යන කාලේ ක්‍රීඩා කරපු ආකාරය ඊටාම වර්ණවත් ආකාරයෙන් පැහැදිලි කරනවා. නමුත් ඒක දැක ගන්න අපිට අවස්ථාවක් තිබ්බේ නැහැ. කොයි අවස්ථාවක හරි අපිට ඒක දැක ගන්න අවස්ථාවක් තිබ්බා නම් කියලා හැමදේම ඒ සිතුවිල්ල හිතේ තිබ්බ. ඉතින් නමුත් මේ ක්‍රීඩකයන්ට ඒ අවස්ථාව ලැබිලා තියෙනවා papare.com නිසා. ඉතින් ඔබට ලැබුණු අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජනය ගන්න. ඔබ හොඳින් ක්‍රීඩා කරන්න තරගයට අනුගත වෙලා එය තමයි ඊටම වැදගත් වෙන්නේ. පාසල් ක්‍රිකට් ක්‍රීඩකයන් හැටියට විශේෂයෙන්ම මහා ක්‍රිකට් තරගයක් කියන්නේ විශේෂ අවස්ථාවක් නිසා. එවරත් කලබලකින් තොරව පන්දුව පිළිගන්නේ සෙනේෂ් විජේසිංහ ලකුණු 232යි කඩලු 5යි. ඇන්ක නිව්ඩෙල් යෝගට් යෝගට් එකක් විතරක්ම නෙමෙයි. Get with the real Wasi life. Genie Debit Mastercard by Dialog Finance. Download Genie. Enjoy benefits. The real Wasi life with Genie Debit Mastercard. අතේ ඇති මුදලට ඇන්ක නිව්ඩෙල් යෝගට් යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයෝටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇන්ක නිව්ඩෙල් යෝගට්. නැවතත් SSC පිටියට කාලගුණ තත්ත්වය පෙනුණු තරම් නරක අතට හැරුණේ නැහැ. මේ වෙන විට යහපත් අතට හැරෙමින් තිබෙනවා තරගයට. එය හොඳයි. පන්දුව ඉහළින් නැදෙන්නේ. නමුත් විශාල හානියක් නැහැ. අපි කතා කළා සජීව විකාශයන් වල තිබුණු අඩුපාඩුව. නමුත් එය දැන් පිරුණු ආකාරය. ඒ වගේම තවත් දෙයක් කපු මහනුවරින් ඔබ බිහි වෙන්නේ. මහනුවර ටිකක් ක්‍රිකට් වලට වැඩිය රග්බි ක්‍රීඩාවට තමයි ප්‍රසිද්ධ. ඉතින් මහනුවරින් රග්බි ක්‍රීඩකයන් බිහි වෙන වේගෙන් ක්‍රිකට් ක්‍රීඩකයන් බිහි වෙනවා අඩුයි. ඒක මම එකඟ වෙනවා. නමුත් මෑතකදී මහනුවරින් මම හිතන්නේ ක්‍රීඩකයන් කීප දෙනෙක් බීවීගෙන එමින් පවතිනවා. විශේෂයෙන් වයස 19 15 කණ්ඩායමට ත්‍රිත්ව විද්‍යාලයෙන් සහ සෙන්ට් ඇන්තනිස් විද්‍යාල දෙකෙන්ම ක්‍රීඩකයන් කීප දෙනෙක්ම බිහි වෙමින් පවතිනවා. ඉතින් ඉදිරියේදී අපිට බලා ගන්න හම්බෙයි කියලා විශ්වාස කරනවා මහනුවරින් තවත් ජාත්‍යන්තර තලයේ බබලන ක්‍රීඩකයන් කීප දෙනෙක්. ඔය අතිතම වැදගත් අනික තමයි ගාල්ලෙන් ක්‍රීඩකයන් බිහි වෙන ප්‍රමාණය වැඩි වෙලා තිබෙනවා. මේකට ගොඩක් දෙනා කියනවා කොළඹ තියෙන සංස්කෘතිය හේතු වෙලා ඇති කියලා. විශේෂයෙන් ගාල් දකුණු පළාතේ අපි ගත්තොත් ගොඩක් ක්‍රීඩකයන් විශේෂයෙන්
ක්‍රිකට් ක්‍රීඩාවටම යොමු වෙන ක්‍රීඩකයන් ප්‍රමාණය වැඩි. විශේෂයෙන් මහනුවර ගත්තොත් රග්බි ක්‍රීඩාවටත් ගොඩක් වැඩි අවධානයක් යොමු වෙනවා. ඉතින් නමුත් දකුණු පළාතේ ක්‍රීඩකයන් විශේෂයෙන් ක්‍රිකට් ක්‍රීඩාවටම යොමු වෙන අවස්ථාවන් වැඩි. ඒ වගේම ක්‍රීඩා කරන ප්‍රමාණයත් වැඩි දකුණු පළාතෙන්. විශේෂයෙන් මෑත කාලීනව දකුණු පළාතෙන් සෑහෙන විශාල ක්‍රීඩකයන් පිරිසක් බිහිවලා තියෙනවා. ලංකාව නියෝජනය කරන්නේ වන ලංකාව ජයග්‍රහණය කරා අරන් ගිය ක්‍රීඩකයන් කීපයක් චරිත අසලංක වනිදු අසලංක වැනි ක්‍රීඩකයන් කීප දෙනෙක්ම බිහිවලා තියෙනවා ලංකාව නියෝජනය කරන්න. ඔව් ඉතින් වෙනස් බහු විෂමතාවයන් තිබෙන මෙවැනි රටක සංස්කෘතීන් වෙනස් රටක ඒ විවිධ සංස්කෘතීන් නියෝජනය කරමින් ක්‍රීඩකයන් පැමිණිය යුතුයි. ඒ තමයි අලංකාරය විශේෂ දස්කම් වුන්ට තිබෙන ඔවුනොවුන්ගේ පළාත් වලින් අරගෙන එන. එයත් ඉතාම වැදගත්. ඉතින් කතා කරනවා වැඩි නිසා කපු තේපානයටත් ලං වෙනවා තරගය. මට හිතෙනවා බිස්කට් එකක් වගේ කන්න තිබුණා නම් හොඳයි කියලා. අනිවාර්යයෙන් ඇත්තටම මැලිබන් ආයතනයෙන් අපිට බිස්කට් සපයලා තියෙනවා. ඉතින් අපිට තේපානයේදී බිස්කට් කන්න අවස්ථාවක් ලැබේ. ඔව් මැලිබන් චික් විට්ස් එකක් එහෙමත් නැත්නම් ක්‍රිස්කෝ එකක් කන්න අවස්ථාව ලැබෙනවා නම් හොඳයි. මං හිතන්නේ මේ වෙලාවේ ඒකට ගන්නත් පුළුවන්. Heels Crest Naimeris sausages, the bite that bites back. ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. papare.com සජීව විකාශයන් ගැන කතා කළා. අමිල ජයතුංග මේ ඉන්නේ. වීඩියෝ සංස්කාරකවරයෙක්, දක්ෂ කැමරා ශිල්පියෙක් එක පැත්තකින්. මේ තරගවල තිරේ පිටුපස දර්ශන ඔබට අරගෙන ඉන්නේ අමිල ජයතුංග. සුලෝහිත සංග්‍රාමය ඔබ නැරඹුවා නම් පිටිය මතදී තරගෙන් පස්සේ ඔබට පුළුවන් papare.com හරහා ඔබේ දර්ශන ලබා ගන්න තිරෙන් පිටුපස. අකමැත්තක් නැත්නම් දැන් ගොඩක් දෙනා කැමති වෙයි ඔවුන්ගේ දසුන් දැක ගන්න තරගයේ නරඹන දසුන්. ඒ වගේම ඔවුන් විනෝද වෙන ආකාරය බලා ගන්න අවස්ථාවක් තියෙනවා papare.com වෙතී. නැවත ඩ්‍රයිව් කිරීම ඉහළින්ම සාර්ථකයි. ලකුණු 4ක් චනුල් අතුකොරලගේ පෙත්තෙන්. මේ පහර නම් කපු ඔහු ඇඟේම තිබෙන පහරක්. අනිවාර්යයෙන්ම ඔහුගේ සිග්නේචර් ෂොට් එක කියලා අපි කියන ඔහුගේ විශේෂම පහර වේගපන්දු යවන්නට බිම දිගේ එල්ල කරපු පහර, දඟපන්දු යවන්නට ක්‍රීඩකයා උඩින් එල්ල කරන පහරක්. ඉතින් එතරම් පහසු පහරක් නෙමෙයි එල්ල කරන්න. අපිට මතක වෙනවා මහේල ජයවර්ධන ඉතාම හොඳින් මේ පහර එල්ල කරපු ක්‍රීඩකයෙක්. ඉතින් ඔහුගේ පාසලේ තවත් මේ වගේ ක්‍රීඩකයෙක් බිහි වෙන එක ගැන ගොඩක් සන්තෝෂයි. ඔව් කතාවටත් කියන්නේ ආනන්ද විද්‍යාලයේ තාක්ෂණයෙන් 99 ඉන්නෝ, නාලන්දා විද්‍යාලයේ ඇගේ ක්‍රිකට් තියන අය ඉන්නවා කියලා. එතරම් ක්‍රිකට් ක්‍රීඩාවේ තියෙන අපහසුම පහරක් කියලා හඳුන්වන දඟපන්දු යවන්නන්ට ක්‍රීඩකයා එක්ස්ට්‍රා කවර් ක්‍රීඩකයා උඩින් එල්ල කරන පහර. ඒ ඊටාම සාර්ථකව එක තැන සිටම එල්ල කරපු පහරක් චනුල්ගේ. අලංකාර පහරවල් කිහිපයක් දුටුවා අපි වේගපන්දු යවන්නට එරෙහිව. බිම දිගේ ඔබ කිව්වත් වගේ ආරක්ෂිතව අලංකාර වෙල්ල කළ පහරවල් කිහිපයක්. මේ ඉන්නේ ආදරණීය බවක්. ඇයත් papare.com අපේ සහෘදිය. ඉතින් ඒවර පිත්ත හරහට එල්ල කරන පහර වේගයෙන් එල්ල කරන්නේ. නමුත් පන්දු රකින්නෙකු සිටිනවා එතන. සාමාන්‍යයෙන් එල්ල කරන පහරක් නොවේ. එල්ල කරේ සිනෙත් පසුපාදයේ පන්දු යවන්න ඉහළින් එල්ල කරපු පහරක්. එක ලකුණක් කරා ප්‍රතිමාරු කරගත්තා. ආරක්ෂිතව පිළිගන්නවා අවසන් පන්දුව. පන්දු ආර 55ක් නිමයි. 243යි කඩුළු 5යි. මේ අසනීපයක් වෙනවා කියන්නේ පවුල් පිටින්ම වැටෙනවානේ අඩියටම. වාහනයක් පාවිච්චි කරන එකත් ලේසි නෑ. ඇක්සිඩන්ට් එකක් කියන්නේ වැටෙනවා ෂුවර් අඩියටම. මේ පොරකමක් කියන්නේ බිස්නස් වැටෙනවා අඩියටම. මේක තමයි වෙලාව හොඳ රැකවරණයක් ළඟ තියාගන්න හයියට. 60 වසරක රැකවරණයේ විශ්වාසය ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස්. වැටුණත් අඩියටම අපි ගේනවා ඉහළටම.
තේපානයටත් ලං වෙන නිසා අපි කතා කරමින් හිටියා කපු බිස්කට් එකක් ගැන. මෙල්බර්න් ආයතනයෙන් ලැබුණු බිස්කට් අපි කන්නේ මොන වෙලාවෙද කියලා කතා කරමින් හිටියේ. නමුත් අපේ නිෂ්පාදක වරුණ ගල්කන්ද මේ වෙනකොටත් අපිට යන්න දෙන්නේ නැහැ. මෙල්බර්න් ක්‍රිස්කෝ එකක් කාලම අපිට විරාමයක් ලබා ගන්න කියලා තමයි කියන්නේ. ඔව් ඉතින් අපිත් ඒක ඊටාම කැමැත්තෙන් බාරගමු. නැවතත් නායක නෙත්ම සමරවීර තමන්ව කැඳවනවා පන්දු යැවීමට. පන්දුවේ වෙනසක් සිදු කරන්නේ නැත්තේ නාලන්ද කණ්ඩායමේ යම්කිසි පහර දීමේ වෙනසක් සිද්ධ වුණා. අන්තිම පන්දු වාර කීපේ ටිකක් ඉක්මනින් ලකුණු රැස් කරන්න යන ස්වභාවයක් දුටු නිසාදෝ කියා සිතනවා. නෙත්ම සමරවීර පන්දු යවන්න කැඳවා තිබෙන්නේ. සිනේෂ්ගේ ප්‍රහාරයත් බලපාන්නට ඇති. ඔහු දඟපන්දු යවන්නන්ට හොඳින් පහර එල්ල කළා ඇඟේ හයියෙන්. ඒව රත් උත්සාහය ඒ වරදම කරන්නට නමුත් ආරක්ෂිතයි පිතිකරු ලකුණු 4ක් වාසනාවන්ත ලකුණු 4ක් ලැබෙනවා සිනේෂ්ට. වේගවත් ප්‍රහාරයකට සැරසුනේ නමුත් නිසියාකාරව පන්දුව හඳුනාගත්තේ නැහැ. පන්දුව පිටේ ඇතුල් කොනේ වැඩි ලකුණු 4ක් කරා ඇදී යනවා. වාසනාවන්ත ලකුණු 4ක් සිනෙට්ට. ඔව් විදුන විජේ බණ්ඩාර රැකගත්තේ නැහැ. පිටේ වැදුනාද කියලා සැකයකුත් තිබෙනවා. නමුත් නිසකම පිටේ වැඩි ගිය පන්දුවක් උඩ පන්දුවක් ලෙස අපිට සඳහන් කළ හැකි කඩු රකින්න ලබාගත යුතු පන්දුවක්. ඔව් විදුන විජේ බණ්ඩාර පිටෙන් කතරම් දස්කම් දැක්වුවත් කඩළු රකින්න හැටියටත් මේ උඩ පන්දු රැකගත යුතුයි. නැවතත් හොඳ පන්දුවක්. අපිට නිසියාකාරව දැක ගන්න පුළුවන් නාලන්ද කණ්ඩායම ඉක්මනින් ලකුණු රැස් කරන්න සැරසෙන ආකාරයක්, පහරවල් වලට පෙළඹෙන ආකාරයක්, සිනෙත් ඉක්මනින් ලකුණු කරා ඇදී යන ආකාරයක් අපිට දැක ගන්න පුළුවන්. පෙනියන ආකාරයට අපිට ආනන්ද කණ්ඩායම නැවතත් පන්දුවට පහර දෙන්න ලබා දෙන්න වගේ හදන්නේ නාලන්ද කණ්ඩායම. තේපානය ලං වෙද්දී ඔවුන්ට සැලසුම් සකස් කරලා ඇති. ඔව් වේග පන්දු යවන්නට එරෙහිව තරම් හොඳින් ක්‍රීඩා කරන්නේ නැහැ සෙනේෂ්. පාද චලනයේ තරම් හොඳින් සිද්ධ වන්නේ නැහැ වේග පන්දු යවන්නට සිනෙට්ට විශේෂයෙන්. ඒ නිසා තමයි ඔහුට පන්දුව නිසියාකාරව පිටේ ලබා ගන්න අවස්ථාවක් නැත්තේ. එයත් ඊටම වැදගත් දඟ පන්දු යවන්නට එරෙහිව පමණක් නොවේ වේග පන්දු යවන්නට එරෙහිවත් පාද චලනය හොඳින් තබා ගැනීම. නමුත් මේ වෙනකොට නූතන ක්‍රිකට් ක්‍රීඩාවේ පාද චලනය ටිකක් වෙනස් වෙලා තිබෙනවා. ඒ ගැනත් කතා කළ හැකි වේවි. ඉක්මන් ලකුණක් කරා පැති මාරු කර ගන්නවා. ඔව් පන්දු රකින්නන්ට තිබු තවත් අවස්ථාවක් ගිලිහි යනවා. දුවද්දී දැවී යාමකට තිබු අවස්ථාවක්. නමුත් නිසියාකාරව පන්දුව කඩුලට යොමු කරන්න අවස්ථාවක් නැහැ ආනන්ද ක්‍රීඩකයාට. ඔව් නිසක වශයෙන්ම දැවී යාමක් වන්නට තිබුණා. නමුත් හරි හැටි එල්ල කරන්නේ නැහැ. ඒ තමයි මම සඳහන් කරේ පන්දු රැකීමෙන් කණ්ඩායමට ලබා දෙන්න පුළුවන් ගොඩක් අවස්ථාවන් තියෙනවා. මේ වගේ දුවද්දී දැවී යාමකට හසු කර ගන්න පුළුවන් හොඳ උඩ පන්දු ලබා ගැනීමට හැකියාවක් තියෙනවා. ඉතින් මේවා තරඟය වෙනස් කරන අවස්ථාවන්. ඉතින් එය ලබාගත යුතුයි පන්දු යවන්නේ. ඒ වෙන නැත්නම් කණ්ඩායමක් වශයෙන්. ඔව් සුළු කාලයකින් ලකුණු 40ක සම්බන්ධතාවයක් ගොඩනැගී තිබෙනවා. එය තමයි සිදුවන්නේ ඔබ හරියට පන්දුව රකින්නේ නැත්නම්, පීඩනයක් එල්ල කරන්නේ නැත්නම් පිතිකරුවන්ට. බිස්කට් කන්න තිබෙන ආසාව නිසා අපිට තවත් කොපමණ වෙලාවක් ඉන්න වේවිද කපු? නිෂ්පාදක මඩුල්ල අපිට යන්න දෙන්නෙම නැති අවස්ථාවක් තියෙන්නේ. තවත් එක් ලකුණක්. චනුල්ට ඒ ලකුණ ඔහුගේ ලකුණු සංඛ්‍යාව 32 දක්වා ඉහළ යද්දී 56 වෙනි පන්දු වාරයේ නිමයි. තේපානයට තවත් සුළු මොහොතක් පමණයි තිබෙන්නේ. 249යි කඩුළු 5යි නාලන්දා විද්‍යාලය. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි
Nalanda 249 for 5 in 56 overs. Yeah, the breaks have been put to some extent with the wickets of Jayakodi and Kit Malsilva, I think. But nevertheless, Chanul Atukorola, the captain, has put his hand up. He's taken them to the score that he had mentioned in the toss, 250. What he was targeting. But nevertheless, taking into consideration how fast they've got there, they can still afford to bat on till tea and probably look to get 25 to 30 more runs. Yes, Arun, I think they were going at close to 5 runs per over. Now they have come down to 4.45. So it'll be interesting to see the approach that they'll take from here on. We've just got a tad less than 20 minutes to go for tea, or tad more than 20 minutes to go for tea. Atukorola has been in full swing, and this time Senesh goes over the top. 6 runs to the score. Fantastic hit straight over the bowler's head. Can't ask for a better place to hit the cricket ball. Yes, indeed. He was looking for that in the early over as well. He went down the ground. 2 sixers off the bowling of Ayesh Shashimal now. Boy, this lad packs a punch. Hefty. He has all the meat that he needs to really give that ball a good hammer. Appeal for run out. Very close one. I think he took his foot off. Let's see. That seemed close. He was comprehensively beaten. The ball ricocheted off his pad. Slips was agile enough to throw the ball at the stump, but nevertheless the umpire declined the appeal. So Ayesh coming over the wicket this time again, but another drop chance. I presume the replay would tell us whether that carried or not, but nevertheless another blemish in this Anandian fielding display. It's not been the best of performance by any means at a big match. Yeah, to dive forward, a difficult one. We have the side angle, takes the outside edge. Oh, I think he got his palm under the ball, just couldn't hold on. Tough chance to say the least. But that should have been taken. If they wanted to, kind of put more pressure, that wicket would have done them a world of good. Yes, the wicket of Senesh Vijayasinghe, one who is looking to up the ante. Shashimal has been good. I think out of the 3 left-armers that have bowled in this match, Shashimal, or 4 to say the least, Shashimal has looked the most penetrative and bowled tight lines and lengths. Seemed to be giving the ball a bit more air as well. Surprisingly, he came in, he was the last left-armer to bowl in this inning. I think he bowled a maiden over in his first over, and then the very next over he took a wicket as well. So 57 gone, 258 for 5 Nalanda. Anchor New Delhi yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි. අතේ ඇති මුදලට Anchor New Delhi yogurt. Yogurt එකක් විතරක්ම නෙවෙයි. DR20 probiotics සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. Anchor New Delhi yogurt. .50 partnership up for Senesh Vijayasinghe and Chanul Atukorola, 50 of 75. Senesh with 26 and Chanul with a contribution of 24. That certainly looks like a Nalanda tent. A lot of old Nalandians there. This is at the grandstand of the SSC. The seats have been filled. Don't see very many vacant ones
at the grandstand. You see the long Nalanda flag that stretches across the grandstand top tier. 15 minutes to go for tea, or just less than 15 minutes. Talking about tea, it's triggering a bit of refreshments for us as well, Navod. Yes, Arun, fancy a bit of Crisco or some chick bits? Yeah, biscuits wouldn't. Actually, biscuits would help. As you can see on the screens, really thankful for our sponsors, Maliban, Crisco and Chick Bits. Chick Bits being one of my favorites from childhood. For me, it's Crisco, Arun. What do you reckon, Navod? Care to join me? We do have 10 minutes for tea, but nevertheless, I suppose we already start. So the skipper, continuing from the tennis court end, is trying to keep things a bit more tight. .34-54 Chanulata Korala. Senesh has also shown what he's made of. A young stocky lad. 28-43. Good delivery. Good delivery by Samarveera. He would want to delay things for the Nalandians. The Nalandians in their mind would definitely want to put the opposition in by tea. Conditions too getting relatively gloomy here at the SSC. So to have a crack at the Ananda batsman, ideally we're talking of Nalanda declaring at tea. Yes, I think the over rate hasn't been good once again from Ananda, and with the weather very gloomy here at the Singley Sports Club, I think everything. I think those two aspects going against Nalanda. They've dropped down. I don't know about you, Navod, but I'm starting to get a bit hungry. I can't even words aren't coming out of my mouth. Good stuff. Rekindling childhood memories. Chick bits. Harun, what do you think Nalanda would be looking at a score at T? I think around maybe 5 overs? Maybe 10 minutes to go max. I'm assuming we'll get another 3 overs in. If they go at a run a ball, ideally another 18 to 20 runs, which would be a decent score for them to call off their innings or declare it. But only time will tell. There does not seem to be much intent by the captain, especially in this over. He's prodded many deliveries than he would have liked. They have wickets in hand as well, so that's a bit puzzling, them not going for runs. So that's 58 gone in this Nalanda first innings at the 93rd Battle of the Maroons. 258 for 5 Nalanda. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. The darker grey clouds now have actually passed on, but we're still seeing a sense of gloominess that's hovering around the SSC, above and around SSC. Very doubtful that we'll get a full day's play. I understand it's 3 o'clock, but as the hours go by, things are going to get a bit more tougher in terms of light. Yes, I think play is supposed to go until past 5:30, but I doubt. This time, taken on the full, high in the air, and over long on for another 6 by Vijay Singha. He's using those muscles and the meat to really tonk that ball straight down the ground. Once again, another 6 of Ayesh Ashimal.
Senesh Vijayasinghe taking a liking to the bowling of Shashimal, but again poor bowling. See full toss, just clearing the man down at long on. This time cut away, but there is protection at cover point. Intentions very clear by Vijayasinghe. The more, I would say, the aggressor of the two, Athukorola has played a very mature knock. I must say, as the captain, he has shouldered responsibility. He has rotated the strike, gave able support to Jayakodi, and now has taken himself to 34 or 58, indicating that he's done his job. Athukorola once again coming down the track. This is running down to the boundary, but it will be cut off. Comfortable 2 runs for Nalanda. 267 is the total. We were talking of 275, 280. Very interesting decision to be made for the Nalandians, considering how the weather is playing. I think the way it's going, Harun, they would go to play till tea and look to add as much as runs as possible. Ideally till tea, but we'll have to wait and see, because not very many overs left, just 5 minutes to tea. Intentions are clear, so something tells me that they might actually put Ananda in. The 93rd Battle of the Maroons, brought to you by Sri Lanka's #1 sports hub, the Papare.com. You can watch it on Dialogue TV channel 22 and on Dialogue View app. It's been a very dominating performance by the Nalanda batsman. Took the inside edge, failed to make good connection. Vijayasinghe 35 of 46, Athukorola 37 of 61. As we see an Anandian spectator now coming in, obviously very proud of his school. The famous checkered flag being brought onto the grounds. We see security personnel trying their level best. It's been, like I mentioned, good batting by the Nalandians right throughout this innings. Especially we want to make mention of this particular partnership, which has got to 60 runs in no time of 87 deliveries. Look at this. Oh, those are fantastic. 2 beautiful cover drives back to back. Vijayasinghe. I think Vijayasinghe took his time to get going, but since then he has scored back-to-back sixers off Shashimal, 3 of them in fact. Packs a punch. Look at those shots straight over the bowler's head. That's the beauty of Vijayasinghe. Not look to hit the ball across or at the square of the ground. Is look to hit it straight. And it's told that batting straight or playing it straight is the best place for a batsman to hit the cricket ball. This time beautifully cut away. They should look for 2. This is running around to the boundary for 4. Excellent batting by Athukorola. He's upping the ante. 41 of 62, 272 for 5. And like we just discussed, Navod, I'm sure declaration is on the cards because things don't look good above as well. Yes, Chanul 9 away from a well-deserved half century. We are in the 60th over of the day. Few minutes away from the tea break. Good comeback delivery. Another 5 minutes to go for tea. In that 20 minutes, a lot can change in terms of weather. So they'll have to take a calculated guess or risk on whether they want to continue batting afterwards or make a match out of this. Once again, Cutaway looking for a quick single. Athukorola sends back Vijayasinghe. He should be able to get another over
in after this. The beautiful the glamorous crowds, the glitz and glamour that we have missed for the last 2 years. Good to see it back. This time playing it through the line, not very convincing, took the outside edge. Atukorala, skipper, 42. Very interesting decision he'll have. I'm sure he's asking the umpire as to how many overs that they would get in before tea. Based on my prediction, I'm assuming another one, maximum 2. "65 runs of 91 deliveries, this partnership. Fabulous. This time hit down the ground. Almost a collision mid-wicket. But Vijay Singh and Atukorala avoids that. It's very exciting to see Vijay Singh bat. Looking at his stance, you know for a fact that he's waiting. He's waiting for it. He wants to throw the kitchen sink at it. Good levers, mind you. Strong, hefty lad. Looks very interesting. That's 60 gone. 274 for 5, Nalanda. Heels Crest Naimeris sausage. The bite that bites back. Anchor New Del Yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි. "60 overs gone. Nalanda 274 for 5. Chanul, the skipper, Chanul Atukorala closing in on a half century. Sanesh Vijayasinghe on 36 of 47. The golden wings and the bands are rocking. Look at that, Navod. Indeed, it's a sight for sore eyes. I think all the batch 10s, the groups that have either gone independently or jointly, have done a fantastic job in decorating this ground, especially the tents. Myself and Haritha were having a chat, and we see a lot of digital media this time. Digital hoardings, digital decors, all of that stuff. You know, it really goes to show how the games have evolved with technology. Indeed, a carnival atmosphere, party atmosphere, and the golden wings having all the percussion instruments there. As once again a big heave from Vijay Singh, missing everyone. Intentions are clear. Intentions are very, very clear for Sinesh Vijay Singhe. Most likely this would be the last over before tea. They would try to capitalize and get as much runs as possible. Tonked down the ground, hit hard, just for a single. Atukorala, interesting. He has 4 deliveries before tea. Do you think he'll go for it, Nabud? 4 deliveries, 8 runs to get for his half century. Well, if they are going to declare at tea, he would need to score these runs very quickly, and can get 2. No, they settle for 1. Look at that. This is what we've been talking about for the last hour or so. Conditions haven't been great up above the SSC. A lot of dark clouds. We've lost that, bathing sun, which was, shining bright in the morning. Once again, Vijay Singhe unable to get a hold of it. They quickly Good scamper running. back through two. Good running between the wickets. Vijay Singhe, although with that build, seems to be pretty decent between the wickets. Bit of cramps, I suppose, for Atukorala. Skipper not having the luxury of playing majority of the season due to illness, then subsequently due to A-levels, the examination. But nevertheless has done a very good job. Easy stuff for the Nalandians.
Ball just raced towards the man at long off. Might probably be the last ball before tea. Very good Yorker. Good comeback delivery by Mendes. That's the end of over number 61 as the umpire drops the bails and calls tea on this first day of the 93rd Battle of the Maroons. What an enthralling 2 sessions of cricket we've seen, especially from the Nalandians. Some astonishing batting, a lot of flourish and flamboyance, especially from Jayakodi and Silva, and now we've seen this partnership to flourish between Athu Korola and Vijay Singh. 44 of 68 Athu Korola. Vijay Singh in no time has got to 40 of 51. Just goes to show how good the wicket has been, Navod. Yes, the post-lunch session has been really good for Nalanda. They've been scoring really well. Eranga Jayakodi gone for 83. Would be mightily disappointed not to have got a well-deserved century, one would say. Yeah, he took his chance. Look at the session summary gives you the indication as to how well the Nalandis have gone about. Eyes closed, the session belongs to them. At 4.5 runs per over, they got 137 runs. Just the 2 wickets lost, the 2 wickets of the 2 set batsmen that remained not out during lunch. All in all, Nalandians obviously on top. They've been very consistent, keeping a run rate of 4.5 in both the sessions. Just that the over rate hasn't been good from Ananda in both the first and the second sessions. You feel for some of the Anandian bowlers, especially the fast bowlers, who really bent their back and got some perches out of this track, but unfortunately weren't supported by their fielders. Nevertheless, it's showing in their body language as well. Fielding has been a huge problem for the Nalandians in this match, especially from catching to ground fielding. Not seen. It's not the standards that we know of from a normal Ananda side. Absolutely, they've dropped 2 catches, and I think they've given away 20-something runs of their misfielding. This is the Nalanda batting card. Rusiru on for 32. Yasuru was the first man to go of the first ball. Sadev on for 11. But that partnership between Kushmita Silva and Eranga Jayakodi brought them and laid that foundation. Kushmita gone for 57, Eranga gone for 83, and Chanul and Senesh bringing up an unbeaten 72-run partnership of 99. Chanul on 44 and Senesh not out on 40 at T. Yeah, nothing much to talk of. Quite a few 7 bowlers used by the Ananda captain. Just the 3 of them successful in getting the wickets. Mendes, Kavisha Mendes, Yahan and Ayesh Sitmal, the wicket takers. Thought Ayesh bowled pretty well compared to all the other left armers. But nevertheless, Mendes and Yahan have been the pick of the bowlers. They applied the pressure like I mentioned earlier. Unfortunately, they didn't have the backing of the fielders to support them with that pressure. Nethma Samarivira, credit must go to him as well. He kept things tight too. But all in all, not a very decent outing for the Anandians with the ball. As you said, Harun, if the fielding was up to the task, if they had taken those catches, things would have been much different. So we look at the highlights of this session. We saw some lovely stroke play. This was Jayakodi getting to his half century at this 93rd Battle of the Maroons. Very well compiled half century. Looked very elegant. That shot, one of the best today. Back foot punch. Yeah, I think this ground you get value for your shots. Then he started tonking that ball over long on and deep mid wicket quite a few times.
Jayakodi showing his array of shots. This was Silva getting to his half century. What a way to get to your half century on a big game like this. Down the track and just smashing the ball over the head. Silva went on to add on a few more to his total before he was caught off a rebound catch, very well held by Nainayaka. And then he just continued in his merry way. Jayakodi went about these back-to-back boundaries. Another fantastic shot off the back foot. And then joined the skipper Atukorala, came and gave very much needed support to the captain. Unfortunately, Jayakodi was held at long on, not getting the elevation, but nevertheless, the two batsmen that are batting right now, Atukorala and Vijay Singha, have taken the Nalandians to a very, very respectable total at 280. The two batsmen is taking on the spinners as well as the fast bowlers. What has been a highlight of this Nalanda innings is that even though they lost a wicket, they didn't get bogged down. They kept the scoreboard ticking. The likes of Rusuru Vilochana, Kushmita Silva, Eranga Jayakodi, and then the not out pair of Chanul Atukorala and Sanesh Vijayasinghe has kept the scoreboard ticking. And that's why they've scored 280 for 5 in 61 overs, the end of T. That's been the key. Like you said, even after the loss of the wicket, they've been able to rotate the strike and keep the scoreboard moving. So 280 for 5 Nalanda. Like I said, eyes closed, Nalanda deserve the 2 sessions that have been played thus far. Both the sessions belonging to Nalanda in the 93rd Battle of the Maroons, the first 2 sessions of day 1. We will go into a commercial break, and when we come back, we'll have the live action after tea. අපේ ගෙදර පසුබිමත් එක්ක ක්‍රීඩාවකට එච්චර ලොකු සල්ලි වන්න තිබුණේ නැහැ. ටිකක් වෙලා ඉන්නකොට මම දැක්ක වෙනද වගේ නේ ගොඩක් මිනිස්සු පාරට එනවා, බෝට්ටු, වැලි ගල් ඔක්කොම පාරේ දෙනවා.
ඊපස්සේ ගෙදරට කෝල් කරාම ෆෝන් වැඩ කරන්නේ නැහැ මොකුත් නැහැ. මං ඇහුවා මගේ අයියාගෝ අම්මා තාත්තා වේදේශකෝ ඔක්කොම ඉන්නවා බය වෙන්න එපා. ඒගොල්ලෝ හරි පන්සලක. එතකොට අපි ඉස්කෝලේ යන්න බෑ. ඉස්කෝලේ යන්න අපිට ඇඳුම් නැහැ, සපත්තු නැහැ, ඉන්න තැනක් නැහැ. කන්න පෝලිං වලට යනවා, කට්ටිය කෑම ගෙනත් දෙනවා. එහෙනම් ඉතින් පොඩි කාලේ ජීවිතේ ඉන්නේ. ඔව් මං දීවර රස්සාවේ නියුතුනා. මොකද ඒ කරන්න උනේ මට සල්ලි ඕන හින්දා නැතුව මොකද හොරකම් කරන්න බෑ. ඉස්කෝලේ ටීම් එකේ කෝච් කිව්වා පුතා එන්න කියලා ප්‍රැක්ටිස් වලට. මම දැන් ඉදිරින් යවන්නේ TT වලට මම යන්නේ හැබැයි ක්‍රිකට් ප්‍රැක්ටිස් වලට. මට ගොස් ඔය බෝලයක් දාලා පෙන්නන්න කියලා මම ලෙග් ස්පින් දැම්මේ. ඒකවා පුතා කාට හොඳ අනාගතයක් තියෙනවා. පුතාට අවශ්‍ය බල දෙයක් මම දෙන්නම් කියලා ලියුමකින් ඉදිරිපත් කරන්න. ඒ ලියුමෙන් ඊට පස්සේ මට ඔක්කොම බඩු හම්බුණා. හවසට ගෙදර යද්දි සම්මාන බස් වලින් ගන්නෙත් නැහැ. මොකද ජරා ඇඳුම් එක්ක බෑග් ගඳයි කියනවා එන්න එපා කියන කච්චාවලදී මට 12000ක් දුන්නා. මම ඇහුවා මොකටද සල්ලි දෙන්නේ? මං එතකන් දන්නේ නැහැ ක්‍රිකට් ගම සල්ලි හම්බුණා. මම ඩෙබියු මැච් එක 100ක් ගැහුවා. එතකොට ගැහුවා මමත් එක්ක දිල්ෂාන් අයියා, සම්පත් අයියා, එළගෙදර ජානක අයියා, රංග අයියා ඔක්කොම ගැහුවා. සමහර ගුවා මම අල්ලගත්ත එක දිගටම ගහන්න අතාරින්න එපා කියලා. මගේ අම්මට තාත්තටයි මං කවදාවත් ක්‍රිකට් ගහලා බලන්න බැරිලා. සමාජයේ හොඳින් ඉන්න කාලත් කරදරයක් කරන්න එපා. සල්ලි ඇති වෙන්න පුළුවන් නැති වෙන්න පුළුවන්. පුලින තරංග හොඳ කෙනෙක් කාටවත් හරි දැනගන්නේ නැහැ. ආයිබෝන් නොදුටු මිනිසා. ඔහු දක්ෂ පාදක පන්දුයවන්නෙක්, දක්ෂ ටේබල් ටෙනිස් ක්‍රීඩකෙක්, දක්ෂ පිහිනුම් කරුවෙක්, මේ වන විට ශ්‍රී ලංකාවේ නැගී එන දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකෙක්, තුන්නිරියව් ක්‍රීඩකෙක්. අද නොදුටු මිනිසා පුලින තරංග. ආයිබෝන් පුලින. ආයිබෝන්. අපි මුලින්ම කතා කරමු පුලිනගේ ළමා කාලය ගැන. ඊට කලින් මට හිතෙනවා අහන්න ඔබ මේ වෙනකොට තරඟ වැදමින් ඉන්නවා ශ්‍රී ලංකාවේ ප්‍රමුඛ තරඟාවලි වල. මේ වෙනකොට මොන වගේ තත්ත්වයක දස්කම් තියෙන්නේ? අපිට අහන්න ලැබුණා මේ ළඟදිත් අර්ධ ශතකයක් වාර්තා කරන අවස්ථාව ලැබුණා කියලා. ඔව් දැන් මේ දවස්වල යනවා ක්ලබ් මැච් වගේක්. කලින් මැච් එකේ මම ලකුණු 80ක් ගත්තා. අපි මැචස් 3ක් ගැහුවා. අපි මැචස් 3ම දිනුම් ෆස්ට් ඉන් දිනුම්. ඊට පස්සේ ටිකේ මේ මැචස් වල පොඩ්ඩක් මහන්සියලා වැඩ කරනවා. පන්දු යැවීමේ මොන වගේ දේවල්ද වෙන්න නැහැ? හැඩිපුර නම් බෝල් කරන්න වෙන්නේ නැහැ. මොකද 3 day game වල සාමාන්‍ය බෝල් කරනවා. එහෙම ලොකුවට බෝල් කරේ නැහැ මේ දවස් ටිකේ. ඔව් පුලින පාදක පන්දුයවන්නෙක් බව දන්නවා. ඔහුගේ ප්‍රේක්ෂකයන් හැමෝම ශ්‍රී ලංකා ක්‍රිකට් ප්‍රේක්ෂකයන් ඉතාම උනන්දු වෙන්න ඔහුව නැරඹුවා මම හිතන්නේ LPL තරගාවලියේදී. ඉතින් අපි ඒ ගැන කතා කරමු. මුලින්ම අපි යමු කුඩා කාලෙට. කොහොමද ඔබේ ළමා කාලය ගෙවුනේ? මොන වගේ තත්ත්වයක්ද පවුලේ තිබුණේ? ඔබ හිටපු ප්‍රදේශය මොන වගේද? මගේ ගම සීනිගම. මම ඉස්කෝලේගේ අම්බලන්ගොඩ දේවානන්ද විද්‍යාලයට මගේ කුඩා කාලය ගත්තොත් මම 2002 තමයි මුලින්ම ක්‍රීඩාවකට කියන්නේ ආරම්භ වුණේ. මම මුලින්ම ක්‍රීඩා කරේ ටේබල් ටෙනිස්. ඊට පස්සේ ටේබල් ටෙනිස් ශ්‍රී කරලා ටික කාලයක් යද්දී අර නිකන් කම්මැලි වගේ හිතුණා. ඒත් ගෙදර පස්සුනත් එක්ක බලද්දී අර ගෙදර සල්ලිත් එක්ක මට මං හොයන ක්‍රීඩාව මට කරන්න බැරි වුණා. මොකද මේ ක්‍රීඩාවට ගොඩක් සල්ලි යන හින්දා. පොඩි කාලේ ආසාවක් තිබුණා ක්‍රිකට් ගන්න. තිබුණා කියන්නේ සොෆ්ට්බෝල් ගහන හින්දා ගොඩක් තිබුණා. දැන් අපේ ගෙදර පසුබිමත් එක්ක ක්‍රීඩාවකට එච්චර ලොකු සල්ලි වහන්න තිබුණේ නැහැ. ඒ අතර අපේ මට ඉන්න සහෝදරයෙක් ඉන්නවා සහෝදරියක් ඉන්නවා. මගේ අම්මයි තාත්තයි අම්මා කරේ ඉන්දියාප්ප කඩවලට දාපු එක. තාත්තා දීවරයෙක්. පොඩි කාලේ 2002කින් පස්සේ 2004 සුනාමිය ආවා. එතකොට අපේ මගේ අම්ම නැති වුණා. ඊට පස්සේ ක්‍රිකට් කියන්නේ ටේබල් ටෙනිස් හැමදේම පොඩ්ඩක් පස්සට ගියා. ඔව් ඒක ටිකක් කනගාටුදායක දෙයක්. තවත් මං ටිකක් ආරස්සන්න කැමති පුලින වැඩසටහන ආරම්භයේදී වුණත් සුනාමිය ඊටාම දරුණු ඛේදවාචකයක් ශ්‍රී ලංකාවේ බොහෝ දෙනාට Tamanගේ ප්‍රියයන් අහිමි කරපු අවස්ථාවක්. ඉතින් මේ අවස්ථාව අපි ඒ අත්දැකීම මතක් කළොත් මොන වගේද ඒ දවස ඔබට මතක? මොනවාද එදා සිද්ධ වුණු දේවල්? එදා දවස් 26 වෙනිදා ඉරිදා දවසක් මම මගේ ඇඟිල්ල කැඩිලා මට මැච් එකක් තිබුණේ එදා. මං අම්බලන්ගොඩ ගියා සීනිගම ඉඳලා මගේ කෝච්ට කියන්න මට මැච් එක ගහන්න වෙන්නේ නැහැ. මොකද මගේ ඇඟිල්ල කැඩිලා කියලා. එනකොට උදේ 9:00 විතර වගේ එනකොට ඒ පැත්තේ කෙනෙක් ඇවිල්ලා කිව්වා මේ අන්න ගෙදවල් වලට යන්න බෑ ඔයගොල්ලෝ පැත්තේ මුහුද ගොඩ ගන්නවා කියලා. අර මට පොඩි දවස්වල අපිට අර මුහුද පුරුයිනේ. මම හිතන්නේ අර මුහුදින් වතුරනේ අර ගොඩට දානවා වෙන්නේ නැති කියලා. ඊපස්සේ මම කිව්වා ඔක ප්‍රශ්නයක් නැහැ. ඔක කලිනුත් වෙනවා කියලා. ඊට පස්සේ ටිකක් වෙලා ඉන්නකොට මම දැක්ක වෙනදා වගේ නේ ගොඩක් මිනිස්සු පාරට එනවා. බෝට්ටු, වැලි ගල් ඔක්කොම පාරේ දෙනවා. ඊට පස්සේ ගෙදරට කෝල් කරාම ෆෝන් වැඩ කරන්නේ නැහැ මොකුත් නැහැ. ඊට පස්සේ යාළුවෙක් ගෙදර තමයි දැන් නැවතිලා හිටියේ.
ඊපස්සේ දැනගත්තා ගොඩක් නිවුස් බැලුවම දැනගත්තා ගොඩක් මේක ලොකු ඩැමේජ් එකක්. ඊපස්සේ ගෙදර කට්ටිය කවුරුත් නැහැ. හොයනවා කවුරුත් හම්බුන්නේ නැහැ. ඊට පස්සේ මගේ යාළුවෙක් ගෙදර ඉඳලා මම ගොඩක් ඇතුළට ගියා. අම්බලන්ගොඩ ඉඳලා ගොඩක් ඇතුළකට ගියා. මගේ යාළුවෙක්ලා ගෙදර තමයි හිටියේ. ඒකට මගේ ගමේ එක්කෙනෙක් හම්බුණා. මං ඇහුවා මගේ අයියාගෝ අම්මා තාත්තා වේදසකෝ ඔක්කොම ඉන්නවා බය වෙන්න එපා. ඒගොල්ලෝ හරි පන්සලක අපි එතකොට අපිට ඉන්න තැනක් නැහැ. අපි කූඩාරම් පල්ලි වල පන්සල් වල තමයි හිටියේ. ඊට කොහේ හරි ඇති බලන්න කියලා. එහෙම යනකොට මට එකපාරට මගේ අයියා හම්බුණා. ඊට පස්සේ කිව්වා මේ නංගි මගේ අම්මගේ මල්ලි කෙනෙක් ඉන්නවා මාමා කෙනෙක්. එයාලා ගෙදර ඉන්නවා නංගි. මේ තාත්තත් ඉන්නවා. අම්මා තාම හොයාගන්න බැරුණා කියලා. ඊට අපි හැම පන්සලකම හොයලා බැලුවා. මොකද අපිට අර බොඩිස් එහෙම අර මලසිරුවෙන් හොයාගන්න බැරුණා. මොකද අර කෝච්චිය ගොඩක් දෙනෙක් මැරුණ හින්දා කවුරුත් අර බලන්න දෙන්න එකපාරට ගෙනල්ලා ඒව අල්ල දානවා. ඊට පස්සේ කරේ හැමදාම හෙව්වා අම්මා හම්බුන්නේ නැහැ. ඊට පස්සේ මට අයියට තාත්තා හම්බුණා හොස්පිටල් එකේදී. අර තාත්තා නම් කිව්වා මේ අම්මා අතින් අතෑරුණා වතුර පාර සැරින්දා ගහගෙන ගියා කියලා. ඊට පස්සේ අපි 2004 ඉවර 2005 ජනවාරි වගේ නග අපි පන්සල් වල ඔය කූඩාරම් වල ඒතර උදව් කරා අර සමරින් ඔස්ට්‍රේලියා කියලා ඔස්ට්‍රේලියාවල ප්‍රොජෙක්ට් එකක් කරපු කට්ටියක් ගෙස්ලෝ යනවා. ඒගොල්ලෝ කරේ අර කූඩාරම් දීලා අපි වල තමයි හිටියේ සති දෙකක් විතර වගේ. කන්න පෝලිං වලට යනවා, කට්ටිය කෑම ගෙනත් දෙනවා. එහෙම තමයි ඉතින් පොඩි කාලේ ජීවිතේ ගෙවුනේ. ඔව් සෑහෙන කටුක අතීතයක්. ඒ ගැන තවත් කතා කළොත් ඔබ එතනින් නැගිටපු ක්‍රීඩකෙක් හැටියට මේ වෙනකොට ඔබ සාර්ථක පුද්ගලයෙක් හැටියට ගොඩනැගිලා තියෙනවා. ඉතින් එතෙන්ට එන තාක් දැන් මේ අමාරුකම මේ ලැබුණු ඛේදවාචකය කොහොමද තමන්ගේ ඉදිරිය සඳහා මේක තමන්ගේ ඉදිරි වැඩ කටයුතු වලට ශක්තියක් කරගත්තේ කොහොමද කියන දේ කතා කළොත් දැන් අම්මනේ නැති වෙන්නේ. එතකොට අපි දන්නවා අම්මා කියලා කියන්නේ පුතෙකුගේ ජීවිතේ ලොකුම සම්පත. ඉතින් එතන ඉඳන් ඔබට ගොඩක් වගකීම් වෙන්න ඇති ගෙදර විශේෂයෙන්ම අම්මගේ නැතිවීමත් එක්ක. ඉතින් ඒ ගැනත් අපි කතා කරගෙන ආවොත් කොහොමද ගෙදර පරිසරය හදාගත්තේ මේ නැතිවීමෙන් ශක්තියක් එක්ක ඉස්සරහට යන්න? මට සුනාමිත් මට අවුරුදු 10යි. කියන්නේ අර එක අතකින් බැලුවා මොකද මටම වෙච්ච දෙයක් නෙවෙයි මේක මුළු ලෝකෙටම වෙච්ච දෙයක්. ඒත් මගේ අයියයි තාත්තයි නංගි හිටියා. කිසි ප්‍රශ්නයක් වුණේ අර මේ අම්මා නැතිවෙච්ච අඩුව දුන්නේ නැහැ. ඊට පස්සේ අපි ඉන්නකොට අපිට 2005 අප්‍රේල් වගේනකොට අපිට ගයක් හම්බුණා. හැබැයි ගේ අර මුකුත් අර කපරාරු මුකුත් කරලා නැහැ. නිකන් අර නිකන් බ්ලොග් මේ වැඳලා විතරයි. බාත්රූම් කුස්සියක් මුකුත් නැහැ. නිකන් කාමර දෙකයි සාලේ තිබුණේ. මගේ තාත්තට මොකද වැඩ කරන්න බෑ. අර සුනාමිට අහු වෙලා කකුලේ ලොකු මේ තුවාලයක් තිබුණා. ඒ අර තාප්පල ගහ බෝතල් කටු වල කැපිලා වතුරේදී. ඒ හින්දා යාට වැඩක් කරන්න බැරි වුණා. මාස කහමාරක් විතර. මොකද අපිට එතකොට අර කෑම ප්‍රශ්න තමයි අපිට තිබ්බේ මුලින්ම. සල්ලි මුකුත් හොයන්න රස්සාව නැහැ. කට්ටිය කෑම ගෙනත් දෙන හින්දා සල්ලි ලොකුවට බලපෑවේ නැහැ. ඊට පස්සේ තාත්තාත් එක්ක 2005 මාස 4-5ක් යනකොට තාත්තා අර බ්ලොග් ගල් කපන තැනක වැඩ කරා. එතකොට අපිට ඉස්කෝලේ යන්න බෑ. ඉස්කෝලේ යන්න අපිට ඇඳුම් නැහැ, සපත්තු නැහැ, ඉන්න තැනක් නැහැ. ඊපස්සේ ඉස්කෝලෙත් අපිට මේ පණිවිඩයක් එවුවා. ඔයගොල්ලෝ කැමති ඇඳුමකින් අඳන් එන්න කියලා. ඒත් යන්න අපිට පොත් බෑග් මුකුත් නැහැ. ඊපස්සේ අර උදව් කරපු සුද්දෝ එහෙම ඇවිල්ලා අපිට උදව් කරා. පොඩි දවස් වල ඇවිල්ලා පොත් බෑග් සපත්තු දුන්නා. ඒතර ඉස්කෝලේ යන කිසි ආසාවක් නැහැ. පොඩිනේ අපි මේ යන්න බෑ පාරවල් ගැඩිලා. ඊපස්සේ තාත්තත් එක්ක මායි අයියා මේ බ්ලොග් ගල් කපන තැන ගිහලා උදව් කරලා ඊට පස්සේ එතනින් මගේ තාත්තගේ අම්මා හිටියා ආච්චි අම්මයි තාත්තගේ මල්ලි හිටියා. ඒතකොට ඒගොල්ලොත් අපිත් එක්ක අපිට සුනාමිය අහුවෙච්ච තැනම හිටියා. ආධාර හම්බෙලා අපි එතන අපිට කන්න බොන්න කෑම හම්බුණා. සල්ලි පස්සේ එච්චර අපි අර හෙව්වේ නැහැ. මොකද මේ අර හැමදේම හම්බ වෙනු හින්දා. පස්සේ තමයි ටික ටික ක්‍රිකට් ගහන්න ආසාවක් මුකුත් එතකන් ක්‍රීඩාවක් කරන්න කිසි ආසාවක් තිබුණේ නැහැ. මොකද පොඩි තේරුමක් නැහැ. ගෙදරින් සල්ලි ඉල්ලන්න බෑ. සල්ලි නැහැ. කන්න බොන්න වෙලාවකට කියන්නේ වේල් 3ක් කනවා වේල් 2යි කන්නේ කෑම නැහැ. කියන්නේ අර එහෙම ඉඳලා හිතාගත්තා මේක ඉතින් මට වෙච්ච දෙයක් නෙවෙයිනේ මිනිස්සු වෙච්ච දෙයක්. කොහොම හරි කට්ට කාලා ඉස්සරහට යනවා කියලා. ඔව් සෑහෙන සතුටුදායකයි සෑහෙන ලොකු ශක්තිමත් කතාවක්. දැන් අපේ තරුණ පරපුර නරඹනවා ඇති සමහර විට ඔබ ඉපදිලත් නැතුව ඇති මේ සුනාමි ඛේදවාචක එන කාලේ වෙනකොට. ඉතින් මම හිතන අවුරුදු 18ක විතර පරණ අත්දැකීමක්. ඉතින් ඒ වගේ තත්ත්වයක් ශ්‍රී ලංකාවේ තිබුණා. ඉතින් එතනින් නැගිටපු ක්‍රීඩකයන් ඉන්නවා කියන දේ මෙතන ඔබට දැනගන්න පුළුවන්. විශේෂයෙන්ම පුලින තරංග එතෙන් සිට කෙතරම් ඔහුට අපහසු වෙන්නේ නැද්ද? පසු කාලින ඔබේ පියත් අහිමි වෙනවා ඔබට. ඔව්. අපි ඒක ගැන කතා කරමු. මගේ තාත්තා 2007 ජනවාරි 27 නැති වුණා. තාත්තා දියවරයෙක්. තාත්තා මුහුදු ගිහිල්ලා තාත්තට වතුරේදී ක්‍රෑම්ප් එකක් ඇදිලා. එතකොට මට අවුරුදු 15යි. ඊට පස්සේ ඉතින් ක්‍රිකට් ගහන එක මගේ අම්මට ගත්තරයි මම කවදාවත් ක්‍රිකට් ගහන බලන්න බැරුණා.
මේ මගේ ආච්චිලා බාප්පලා දැක්ක වෙනකොට ඒගොල්ලෝ අච්චර තේරුම් නැහැ. අපි ගමේ කට්ටියනේ තේරුම් නැහැ. කොළඹ එන්න දන්නේ නැහැ. මොකක්වත් දන්නේ නැහැ. තාත්තා නැති වුණාට පස්සේ ආයේ ක්‍රිකට් ගහන්න කියලා ක්‍රිකට් එක මොනක්වත් හිතුන්නේ නැහැ. ඉස්කෝලේ ගියේ නැහැ. මොකද යන්න පන්ති යන්න සල්ලි ඉල්ලන්න බෑ ගෙදරින්. ආච්චියම රස්සාවක් කරන්නේ නැහැ. බාප්පා හම්බ කරපු රස්සාවෙන් තමයි ඔක්කොම නඩත්තු කරන්නේ. ඒක පොඩ්ඩක් අර ඉගෙනීමත් පොඩ්ඩක් පස්සට ගියා. ක්‍රීඩාවක් ඒතකොට කරෙත් නැහැ. කරා ඒතන අර යන්න උනන්දුවක් නැහැ. යන්න ඉතින් සල්ලි නැහැ. බස් වල යන සල්ලි නැහැ. එහෙනම් පොඩ්ඩක් පස්සට ගියා හැමදේම. ඔව් කොහොමද එතනින් දැන් ගොඩාක් ආර්ථික ප්‍රශ්න නැති විශේෂයෙන්ම මේ පියාගේ අහිමිවීමත් එක්ක දැන් ඔබ එතකොට අවුරුදු 15ක යෞවනෙක් ගොඩක් හීන තියෙන්නේ නැති දැන් ගොඩක් යෞවන කාලෙදී අපි දන්නවා ඔබට ජංගම දුරකථන වෙන්න පුළුවන් අලුත් ප්‍රේම සම්බන්ධතා ගැන වෙන්න පුළුවන් ගොඩක් දෙනෙක් මේ වගේ දේවල් වලට ඉක්මනින් පෙළඹෙන කාලේ. නමුත් ඔබට සෑහෙන වගකීම් ගොඩක් පැටවුණා මේ පවුලේ තිබුණු තත්ත්වයත් එක්ක. කොහොමද ඒ කාලේ දැනුනේ? කොහොමද ඔබ මානසිකත්වය හදාගත්තේ? දැන් ඔබ කිව්වා හැමෝටම වෙච්ච දෙයක් හැටියට සලකලා ඔබ සමහර වෙලාවට හිත හදාගත්තා කියලා. ඒ වගේම ආර්ථික පැත්තෙන් ශක්තිමත් වෙන්න මොන වගේ දේවල්ද කරේ? සමහර විට ඔබට කවදාවත් හිතපු නැති රැකියාවන් වුණත් කරන්න වෙන්නේ නැති සමහර විට. ඔව් මම දීවර රස්සාව නියත වුණා. මොකද ඒක කරන්න උනේ මට සල්ලි ඕන හින්දා නැතු මොකද මේ හොරකම් කරන්න බෑ. ඒ ඉතින් පුළුවන් තමයි දැන් තාත්තා කරපු රස්සාව දන්න හින්දා අයියත් වැඩට ගියා එතන. ඉතින් අයියත් එක්ක කතා කරලා අපි මායි අයියයි ඊළඟට මුහුදු රස්සාවෙත් කරන්න සිද්ධ වුණා. ඒ කරන්න උනේ අර නැති හින්දා හැමදේම ඉතින් කරලා බැලුවා මොකක්ද කියලා හරියන්නේ. ඉතින් අදට ඉතින් කියන්න ලස්සන يعني සතුටුයි හැමදේම කරලා හොඳ දැනක ඉන්නවා. ඔව් ඊටාම සතුටුයි. මොකද දැන් උනත් හදිසියේ මුහුදට ගියොත් ඔබට මේ වැඩේ කරන්න පුළුවන් කමක් ඇති. පුළුවන්. ඒ වගේම පුලින ඔබ පිහිනුම් ක්‍රීඩකයෙක් කියලාත් කිව්වා. ඒ වගේම මුහුද ආසන්නයේ ජීවත් වෙච්ච කෙනෙක්. එතකොට මුහුදත් එක්ක තරහක් ඇති වුණේ නැද්ද? දැන් ඔබ හැම වෙලේම මුහුද පේනවා. ඒ වගේම Tamanගේ පවුලේ අයව අරගෙන ගියපු මුහුද. ඉතින් ඒ දෙකටම සමබරව මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ නැති ඒ මුහුද ආශ්‍රිතව ජීවත් වෙද්දී මොන වගේ දෙයක්ද ඔබට ඒ සම්බන්ධව හිතෙන්නේ? මුහුදත් එක්ක තරහක් කියන්න බෑ. මොකද අපිට මුහුදෙන් තමයි අපිට කන්න දුන්නේ. මොකද අගේ තාත්තා දීවරයෙක්නේ. කන්න දුන්න නැති ඉතින් අපි බැනලා කරලා වැඩක් නැහැ. ඉතින් අපි මුහුදෙන් කන්න දුන්නා කියලා අපිට ඉතින් අර හැමෝටම වෙච්ච දෙයක් මම කියන්නේ. ඉතින් තරහක් නැහැ. ඉතින් මොකද ඒගොල්ලෝ දුන්න ස්වභාවධර්ම හැටි ඉතින් අපි හිතුව දෙයක් වුණා හැමෝටම. අර මං කලින් කිව්වා වගේ මට වෙච්ච දෙයක් නෙදී. හිත හයියෙන් හැමදේම කරගත්තා. ඔව් ඔබ හිතන විදිය තමයි මෙතනදී ඊටම වැදගත් වෙන්නේ. මොකද ඔබට කරදර එන්න පුළුවන්, බාධා එන්න පුළුවන්. නමුත් ඔබ හිතන විදිය කොච්චර හොඳින් ඔබට වෙනස් විදියකට හිතන්න පුළුවන්ද කියන දේ මෙතන ගැප් වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපි බලමු මේ ප්‍රශ්න ටික ඔබ කිව්වා දැන් ඔබ දීවර රස්සාවට ගියා, ආර්ථිකය හදාගන්න උත්සාහ කළා, තමන් දන්න දේ කරලා. එතනින් පස්සේ කොහොමද මේ ක්‍රිකට් ක්‍රීඩාවට එළඹුණේ? ඔබ කිව්වා පාසල් කාලේවත් ක්‍රිකට් ක්‍රීඩාවට තරම් ඔබට ආර්ථිකමය හැකියාවක් තිබුණේ නැහැ. නමුත් පසු කාලිනව කොහොම හරි මෙතෙන්ට එනවා. කොතනින්ද මේ ආරම්භය සිද්ධ වෙන්නේ අලුත් ක්‍රිකට් ජීවිතයක් ආරම්භන්න? ඇත්තම කිව්වොත් මම 2002 මම ටේබල් ටෙනිස් ගැහුවේ. ගහලා මේ මම ඉස්කෝලේ මම අපි කියන්නේ පන්ති කට් කරන්නනේ. ඒ වගේ මම ගියා පන්ති කට් කරන්න. ගිහිල්ලා ඉන්නකොට මගේ යාළුවා කෙනෙක් එළිය ග්‍රවුන්ඩ් එකේ සෙල්ලම් කරනකොට ටීටී ප්‍රැක්ටිස් මට ගෝවා අර එන්න ප්‍රැක්ටිස් කරන්න සොෆ්ට් බෝල් ගහන්න එන්න කියලා මං කරේ ගියාම ඉස්කෝලේ ටීම් එකේ කෝච් කිව්වා පුතා එන්න කියලා ප්‍රැක්ටිස් වලට. මම දැන් ඉදිරින් යවන්නේ ටීටී වලට මං යන්නේ හැබැයි ක්‍රිකට් ප්‍රැක්ටිස් වලට යන්නේත් කොට කල්සම. අයිබෝන් ආනන්ද නාලන්ද 93 වන සුලෝහිත මහා ක්‍රිකට් තරගයේ තේපානය වෙනුවෙන් තරගය නතර වෙලා ආරම්භ කිරීමට අවස්ථාවක් උදා වී නැහැ. තවමත් මද වැසි ඇද වැටුණ නිසා ආවරණ පිටිය පුරා විශේෂයෙන් තරගයේ පැවැත්වෙන භූමි භාගය පුරා එලා තිබෙනවා වැස්සෙන් ආරක්ෂා කිරීමට. තද වැස්සක් නැහැ. අඳුරු කාලගුණ තත්වයක් පවතින්නේ සිංහල ක්‍රීඩා සමාජය අවට පිටියේ. තරගය ඉතාමත් හොඳින් පැවැත්වුණා. මුල් කාල සීමාවන් දෙක තුලදී සම්පූර්ණ වශයෙන් තරගය පවත්වා ගැනීමට හැකියාවක් ලැබුණා. ඉතාමත් හොඳ තරගකාරී තරග රටාවක් දුටුවා. විශේෂයෙන් පිතිකරණයේ පැත්තෙන් නාලන්දා විදුහල ඔවුන්ගේ උපරිම දක්ෂතා දැක්වීමට ඔවුන්ට හැකියාවක් ලැබුණා. මදක් පන්දු රැකීමේ තිබූ දුර්වලතා නිසා ආනන්දයට ඔවුන්ගේ අනසක පැතිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. ඔබ දන්නවා අද උදෑසන කාසේ වාසිය දිනාගත්තේ ආනන්දා නායක නෙත්ම සමරවීර. ඔහු ආරාධනය කරා නාලන්දා නායක
චනුල් අතුකෝරලට මුලින් ලකුණු රැස් කිරීම සඳහා මාත් සමග සිටිනවා ජාතික කණ්ඩායම නියෝජනය කළ චාමර කපුගෙදර. චාමර අපරාධයක් නේද මේ වැස්සයි කාලගුණ තත්ත්වයන් නිසා තරගය පවත්වා ගැනීමට හැකියාවක් නැතිවීම? අනිවාර්යයෙන්ම කණ්ඩායම් දෙකටම මම හිතන්නේ තරගය වැදගත් සෙෂන් එකක් එන්න තිබ්බේ. ඉතින් අවසනාවකට කාලගුණ තත්ත්වයෙන් පොඩි බාධාවක් එල්ල වුණා. වර්ෂාපතනය සීර්ඝ නැති වුණත් යම් ආකාරයකින් තිබෙන නිසා තරගය පවත්වන්න දැනට අවස්ථාවක් නැහැ. ඉතින් තරගය වැඩි වාසි නාලන්ද කණ්ඩායමට අත්කර දෙමින් තියෙන්නේ. මුලින් ලකුණු රැස් කිරීමට ආරාධනා ලැබුණා. නාලන්ද කණ්ඩායම මේ වන විට පන්දු වාර 61කට මුහුණ දීලා කඩුළු 5ක් දැවී ලකුණු 280යි. එරංග ජයකොඩි සහ කුෂ්මිත සිල්වා අතර ශතක සම්බන්ධතාවයක් ලකුණු 124ක සම්බන්ධතාවයක් හතරවන කඩුළු වෙනුවෙන් ගොඩ නැගුණා. ඒ ලකුණු 54 මුල් කඩුළු 3 බිඳ වැටීමෙන් අනතුරුවයි. දෙදෙනාම ඉතාමත් හොඳින් තරඟ වැදුණා. ඉන් අනතුරුව නායක චනුල් අතුකෝරල සහ සෙනේෂ් විජේසිංහ අතර ඉතාමත් හොඳ සම්බන්ධතාවයක් ගොඩනැගී තිබෙනවා. ලකුණු 70කට වැඩියෙන් මේ 6 වෙනි කඩුල්ල වෙනුවෙන් ඔවුන් දෙදෙනා මදක් ආරක්ෂිතව තමයි ඔවුන්ගේ ඉනිම ආරම්භ කරේ චාමර. ඔව් විශේෂයෙන් එරංගගේ කඩුල්ලට පස්සේ ඔවුන් දෙදෙනා සම්බන්ධතාවයක් ගොඩනැගිය යුතු බවක් අපි දුටුවා. ඉතින් හොඳින් ඒ සම්බන්ධතාවය ගොඩ නැගුවා. මොකද ඒ අවස්ථාවේ තව කඩුල්ලක් දැවී ගියා නම් ආනන්ද කණ්ඩායමට නැවතත් තරගයට එන්න අවස්ථාවක් තිබ්බා. නමුත් ඒ අවස්ථාව සම්පූර්ණයෙන්ම නැති කරලා දැම්ම මේ අවසන් පාර්ට්නර්ෂිප් එක. මුලින් නායක අතුකෝරල තමයි වඩාත් වේගයෙන් ලකුණු රැස් කිරීම යෙදී සිටියේ. නමුත් අනතුරුව තේපානයට ආසන්න වෙද්දී විජේසිංහ ඔහුගේ සුපුරුදු දක්ෂතා අතරට පැමිණියා. ඔව් විශේෂයෙන් තේපානයට ඔවුන් සැලැස්මක් තිබ්බා වගේ අපිට දුටුවා. මොකද තේපානයෙන් පසුව ආනන්ද කණ්ඩායමට පහර දීමට ලබා දෙන්න දෝ සැරසෙන්න කියලා අපිට හිතුණා. මොකද ඔවුන් ආන්තම් පන්දු වාර කීපේ ඉක්මනින් ලකුණු රැස් කරන්න ගියා. විශේෂයෙන් සෙනේෂ්ගේ එල්ල කරපු පහරවල් කීපෙම අපි දුටුවා. වේගවත් පහරවල් එල්ල කරේ. ඒ වගේම පන්දු යවන්නන්ට හැම පන්දුකටම වගේ ලකුණු රැස් ගන්න උත්සාහ කරේ. සෑහෙන හොඳින් ඔවුන්ගේ කාර්යභාරය අවබෝධ කරගෙන ලකුණු රැස් කිරීමේ යෙදී සිටියා. දැවී ගිය පිතිකරුවන් අතරින් යසිරු සමරකෝන් පමණයි මේ ලකුණු සටහනේ ලකුණු අතරට පැමිණෙන්නේ නැත්තේ. ලකුණු 10ට වැඩියෙන් අනිත් හැම ක්‍රීඩකයාම ලකුණු අතරට පැමිණියා. 6 වන කඩුල්ල වෙනුවෙන් මේ සම්බන්ධතාවය ඉතාමත් හොඳින් පවත්වා ගැනීමට ඔවුන්ට හැකියාවක් ලැබුණා. ඔබ දකිනවා තවමත් වැසි ඇද වැටෙනවා. ලකුණු පුවරුවේ ලකුණු සංඛ්‍යාව 280යි කඩුළු 5ක් හැටියට සටහන් වෙන අතරවාරයේදී මේ 6 වෙනි කඩුල්ලේ සම්බන්ධතාවය පන්දු 99කදී නොබිදී ලකුණු 72ක සම්බන්ධතාවයක් ඉතා හොඳින් පවත්වා ගත්තා. ඉතා හොඳින් පවත්වා ගත්තා. විශේෂයෙන් මතක් කර දිය යුතු ඔවුන්ගේ පළවෙනි පන්දුවාර කීපේ ඔවුන් දෙදෙනා සම්බන්ධ වෙච්ච පළවෙනි පන්දුවාර කීපේ ඉතාම පරීක්ෂාකාරීව පහර දුන්න. විශේෂයෙන් නායකයා ඉතාම අලංකාර පහරවල් කීපයක් එල්ල කරා. ඩ්‍රයිව් පහරවල් දගපන්දු යවන්නන්ට එක්ස්ට්‍රා කව උඩින් එල්ල කරපු පහර විශේෂයි. මම හිතන්නේ මෙන්න මේ පහර ඉතාම සුවිශේෂී පහරක්. ඉතින් ඒ තමයි සුවිශේෂත්වය ඔවුන් දෙදෙනාගේ පාර්ට්නර්ෂිප් එකේ. විශේෂයෙන් ඔවුන් දෙදෙනාගේ පාර්ට්නර්ෂිප් එකේ මුල පන්දුවාර කීපේ පහර දුන්න ආකාරය විශේෂයි ඔවුන් දෙදෙනාගේ මේ පාර්ට්නර්ෂිප් එක. විශේෂයෙන් විජේසිංහ අත දිග හැරලා පහර එල්ල කිරීමට පටන් ගත්තන් පස්සේ දඟපන්දු යවන්නන්ටත් විශාල පීඩනයක් එල්ල වුණා. අනිවාර්යයෙන්ම ඔහුගේ ඒ ප්‍රවේගකාරී ප්‍රතිහාරය නිසා ආනන්ද කණ්ඩායමට පන්දු යවන්නන්ගේ වෙනසක් සිදු කරන්න සිද්ධ වුණා. වේග පන්දු යවන්නන් නැවතත් කැඳවන්න අවස්ථාවක් සිද්ධ වුණා. උඩ පන්දු රැකීම මීට වඩා සාර්ථක වුණා නම් මීට වැඩි වාසියක් ආනන්දයට හිමි වෙනවා. බලන්න පන්දු යවන්නන් 7 දෙනෙකු උපයෝගය කරගෙන තිබෙනවා. කවිෂ මෙන්ඩිස් සහ අයේෂ් ශෂිමාල් කඩලු දෙක බැගින් දවාගෙන තිබෙනවා. ඒ අතරතුර යහන් ගුණසිංහගේ එක කඩුල්ලට අමතරව කඩුළු අතරට පැමිණීමට විශේෂයෙන් නෙත්ම අමරවීර ඉසුරු අයේෂ් වැනි ක්‍රීඩකයන්ට නොහැකි වීම මේදී ආනන්දයට විශාල බලපෑමක් එල්ල කරලා තිබෙනවා. අනිවාර්යයෙන්ම මතක් කර යුතුයි පන්දු රැකීමෙන් සිද්ධ වෙච්ච අඩුපාඩු නිසා ගොඩක් ආනන්ද කණ්ඩායමට ලොකු පසුබෑමකට ලක් වෙන්න සිද්ධ වුණා. විශේෂයෙන් කවිෂගේ පළවෙනි පන්දුවර කීපේ ගේ උඩ පන්දුව ලබා ගත්තා නම් ආනන්ද කණ්ඩායම ඊට වැඩිය තරඟයේ ඉදිරියෙන් සිටීමට අවස්ථාවක් තිබ්බා. නමුත් ඔවුන්ගේ අවසනාවකට උඩ පන්දු කීපයක්ම ගිලී ගියා. ඒ වගේම පන්දුව රැක ගැනීමේදී පන්දු කීපයක් අතෑරි ලකුණු වලට ගියා. ඉතින් ඒක තමයි ආනන්ද කණ්ඩායම මේ
ස්ථානයේ සිටීමට ප්‍රධානම හේතුව. දැන් නියමිත පරිදි තරගයේ පැවැත්වුණා නම් පන්දුවර 39ක් යැදීමට තිබෙනවා අවසන් කාල සීමාවේ. නමුත් දැන් පන්දු වාර කීපයක් අඩු වෙයි. ඔබ හිතනවාද මේ පවතින ආලෝක තත්ත්වය දියුණු වෙයි කියලා? මම බලාපොරොත්තු වෙනවා එහෙම වෙයි කියලා ක්‍රිකට් ක්‍රීඩාව වෙනුවෙන් ආනන්ද නලන්දාව වෙනුවෙන්. මේ බිඳවැටුණු කඩළු මුදින්ම දැවී ගියේ සමරකෝන් කඩළු මුවා කිරීමේ වර්ධටයි ඔහු ක්‍රීඩා පිටියේ නිවත් වුණේ ලකුණු නොලබා. ඉනාමතරව ප්‍රබල උඩපන්දු රැක ගැනීමක් සදෙව් සමරසිංහගේ කඩළු බිඳදමා ගැනීමට කුෂ්මිතට හැකියාවක් ලැබුණා. මේ දැවී යන්නේ රුසිරු විලෝචන දෙවරක් ඔහු දැවී යාමට තිබූ අවස්ථාවන් මගහැරී ගියා. නමුත් මෙවර දැවී ගියා. මේ සුපිරි උඩපන්දු රැකීමක් කුෂ්මිත සිල්වා හතරවන කඩළු වෙනුවෙන් ක්‍රීඩා පිටියේ නිවත් වුණේ. ඉන් අනතුරුව එරංග ජයකොඩි ශතකයක් පෙනිපෙනී සිටිද්දී ඔහු ක්‍රීඩා පිටියෙන් නිවත් වුණා. ඉන් අනතුරුව මේ පිතිකරුවන් දෙදෙනා සාර්ථකව ඔවුන්ගේ කාර්යභාරය ඉටු කරා. දැන් ඔබ පවසා සිටියානේ මීට වඩා වාසිදායක තත්ත්වයක් දැන් බැස්ස තද වෙලා තව. ඒ නිසා මේ තරගය අද සවස් භාගයේ පැවැත්වීමට තිබෙන අවස්ථා බෙහෙවින් මගහැරී යන ආකාරයක් පෙනී යනවා කපු. ඔව් ඊතරම් සුබ දසුණක් නෙමෙයි ක්‍රීඩා ලෝලීන්ට ඒ වගේම කණ්ඩායම් දෙකටත් ඇත්තටම ඔවුන් සෑහෙන උද්‍යෝගයෙන් හිටියේ මේ තරගය දැක ගන්න තරගය ගොඩක් රස විඳින ගමන් සිටි අවස්ථාවක තින් වර්ෂාපතනය ඒට බාධාවක් වුණා. ඊතරම් හොඳ දසුණක් සෑහෙන සෙනගක් ඉතාමත් හොඳින් සංවිධානය කර ඇති මහා තරගයක් බව අවිවාදයෙන් පිළිගන්න ඕනේ. අපි ඉතාමත් සතුටටපත් වෙනවා. සෑහෙන කාලයකට පස්සේ මෙවැනි ප්‍රේක්ෂකයන් පිරිසක් එක්රැස් කරගෙන මේ ආනන්ද නලන්දා ක්‍රිකට් තරගය පැවැත්වෙන්නේ. ඔවුන් උපරිම වින්දනයක් ලබා ගන්නවා. මේ තමයි මෙහි ඇති සාර්ථකත්වය. අනිවාර්යයෙන් ඉතාම හොඳින් සංවිධානය කරලා තියෙනවා. ඉතින් හොඳ මහා තරගයක්. ඔව් හොඳ තරගයකදී ක්‍රීඩා විලාසයට අමතරව මේ තරග නරඹන්නන්ට ලබා දෙන පහසුකම් පිළිබඳවත් පවසන්න ඕනේ. තමත් ඉහළ මට්ටමේ පහසුකම් රසක් වින්දනය සඳහාම සංවිධානය කරලා තිබීම කැපී පෙනෙන කාරණයක් බව මතක් කරන්න ඕනේ. උඩපන්දු කැචස් වින් මැචස් කියලා කියනවා. මේ බලන්න. විලෝචනගේ උඩපන්දුව කළුරු රකින්න ක්‍රීඩකයා විජේ බණ්ඩාරාතින් මගහැරී යනවා මේ ස්ලිප් ක්‍රීඩකයා අතින්. ඔව් මේ වගේ උඩපන්දු අනිවාර්යයෙන්ම ලබා ගත යුතු උඩපන්දු. ඉතින් මේ උඩපන්දු ලබා ගත්තා නම් විශේෂයෙන් කවිෂගේ පළවෙනි පන්දු වාර කීපේ ඔහුගේ ෆස්ට් ස්පෙල් එකේ ඒ උඩපන්දු ලබා ගත්තා නම් විශේෂයෙන් රිසිරුගේ උඩපන්දු ලබා ගත්තා නම් තරගය ගොඩක් දුරට මීට වඩා වෙනස් ආකාරයකින් ලකුණු කෝරුව තිබෙන්න තිබ්බා. මොකද කවිෂේ අවස්ථාවේ ඉතාම හොඳින් පන්දු යවුවා. ඒ පමණක් නොවේ ඒ අවස්ථාවේදී වේග පන්දු යවන්නන්ට තනතිල්ලේ යම් ප්‍රමාණයක ප්‍රයෝජනයක් ගැනීමට හැකි කාල සීමාවක් තමයි මේ පසු කරමින් සිටියේ. ඔව් විශේෂයෙන් SSC තනතිල්ල පළවෙනි පැය නැත්නම් පළවෙනි පැය දෙකේ වේග පන්දු යවන්නන්ට සෑහෙන ලොකු වාසියක් අත් කර දෙන තනතිල්ල. දැන් නැවතත් ලකුණු 280යි කඩළු 5යි පන්දුවර 61ක් අවසන් මේ 93 සුලහිත මහා ක්‍රිකට් තරගයේ නාලන්දාව කාසිය වාසිය පරාජය වුණා. මුලින් ලකුණු රැස් කිරීමට ආරාධනා ලැබුණා. තත්ත්වය එයයි. අපි තරගය මදකට නතර වෙලා තිබෙන්නේ. ආරම්භ කිරීමට හැකියාවක් නැහැ. අඳුරු ආලෝක තත්ත්වය සහ දැන් වැස්ස ඇද වැටෙනවා. ඒ නිසා යම් ප්‍රමාණයක ප්‍රමාදයක් පවතී. යම් හේයකින් ආලෝක තත්ත්වය හොඳ අතට පැමිණෙනොත් වැස්ස තුරල් වුණොත් අපි සජීවව වත් සමග එකතු වීමේ බලාපොරොත්තුවෙන් විරාමයක් ලබා ගන්නවා සමුගන්නවා. මට හිතෙනවා නාලන්ද විද්‍යාලයේ පැත්තෙනුත් අහන්න ජාතික ක්‍රීඩකයන් සවුන් සම්බන්ධව තියෙන මතකයන් ශාන්ත කලවිටිගොඩ ඔබටත් බොහෝ මතකයන් නැති විශේෂයෙන්ම මහිල ජයවර්ධන වගේ ක්‍රීඩකයෙක් එකට ක්‍රීඩා කරන්න ඔබට අවස්ථාව ලැබුණා. තවත් ක්‍රීඩකයන් රැසක් හිටියා ඔබේ කාලේ. ඔවුන් ගැන මතක් කළොත්? ඔව් මුලින්ම මම නාලන්දාව තෝරගන්නම හේතුවක් වුණේ ක්‍රිකට් ක්‍රීඩාව. මොකද බන්දුල වන්නපුර ප්‍රශාන්ත් මහානාම අසංගුරුසිංහ මම
පාසලට එන්න ඉස්සෙල්ලා නාලන්දෙන් ක්‍රීඩා කරපු යෝධ චරිත. ඉතින් ඒම හේතුවක් වුණා මම නාලන්දාව තෝර ගැනීමට. ඉතින් නාලන්දාව ගැන ක්‍රිකට් ගැන කතා කරනවා මම ඇත්තටම මහේල ජයවර්ධනත් එක්ක වසර 5ක් වගේ ක්‍රීඩා කරලා තියෙනවා. ආනන්ද බිග් මැච් මහතරක් ශ්‍රී ලංකාව කරලා තියෙනවා. ඉතින් මහේල ගැන ඉතින් අපේ කාලේ හිටපු ප්‍රධාන චරිතයක්. ඇත්තටම ඒ කාලේ ගොඩාක් වෙලාවට නාලන්දේ බැබළුනේ ක්‍රිකට් හින්දා. මම හිතන ආනන්ද නාලන්ද දෙකම මම හිතන්නේ ලංකාව පුරා ගියේ විශේෂයෙන්ම නාලන්ද ආනන්දකත් ක්‍රිකට් තමයි මුලින්ම කතාවට නැගෙන්නේ. ඉතින් එච්චර විශාල චරිත යෝධ චරිත හිටියා නාලන්ද ආනන්දයි. මතකයට ගත්තොත් හරි සුන්දරයි ඒ කාලේ. මොකද මේ ගොඩක් වෙලාවට අපි ප්ලේයර්ස්ලම තමයි ප්ලේයර්ස්ලා බලාගත්තේ. ක්‍රීඩකයෝම තමයි අපි උදව් කරගෙන ගියේ පුහුණුකරුවෝ වැඩි හිටියේ නෑ අපිට දකින්න වැඩි හම්බුන්නේ නෑ. මොකද මේ ඉතින් ඒකින්ද ලොකු සම්බන්ධතාවයක් තිබ්බා ක්‍රීඩකයන් අතර. පුහුණුවින් වලදී සහ එලියට් සහ පිටතිත්. ඉතින් මේ ඒ ගැන මතක් කරොත් ඉතින් හරි සතුටුයි කියන්න. මේ විශේෂයෙන්ම බන්දුල වර්ණපුර ගැන ගත්තොත් මුලින්ම ටෙස්ට් ක්‍රිකට් නායකයා. මොකද අපිට පුහුණු වීම වලටත් පැමිණියා. මොකද අnder 17 සහ අnder 19 බන්දුල වර්ණපුර සමහර අවස්ථාවලදී අපිට පැමිණියා පුහුණුවෙන් කටයුතු වලට. අනිත් මම දකින විශේෂ චරිතය තමයි හරිම ඩිසිප්ලින් හොඳට බලන චරිතයක් බන්දුල වර්ණපුර කියන්නේ. මොකද අපේ ගොඩක් දේවල් ඒස යටතේ හැදුනා. මොකද මැච් එක බලන අතරේ අපිට සෑහෙන දෙයක් ඉගෙන ගන්න තිබ්බා. එයා කතා කරනකොට බන්දුලස කතා කරනකොට ඔය විදිහට තමයි ඉතින් ක්‍රිකට් ක්‍රීඩාවට ප්‍රමුඛත්වය දුන්නේ නාලන්දා වෙන්නේ. ඉස්සෙල්ලා මම grade 6 වල තමයි ක්‍රිකට් ගන්න ශ්‍රී ලංකාවේ පටන් ගත්තේ. මගේ අයියෝ දැකලා තමයි මම ක්‍රිකට් ශ්‍රී ලංකාවේ පටන් ගත්තේ. මගේ ඉස්සෙල්ලාම කෝච් තමයි ලසිත් රන්දුනු. මම under 13, 15, 17 වෙනකන් ගහුවා. under 13, 15 කැප්ටන් උත් කරා. මට මතකයි මගේ අමතක නොද නොක්කයක් තමයි under 15 වල සෙබන් සෙබස්ටියන් ස්කෝලෙත් එක 100ක් ගැහුවා. ඉතින් ඊට පස්සේ මං ෆුට්බෝලුත් ගහන්න පටන් ගත්තා. ෆුට්බෝල් ගහන ගමන් මං ශ්‍රී ලංකා නැෂනල් තේරුණා. under 17 ටුවර්ස් දෙකක් ගියා. SAF ගේම්ස් උයි ඒෂියන් ගේම්ස් උයි. ඒකත් එක්ක පොඩක් ක්‍රිකට් එක ක්ලෑෂ් වුණා. හැබැයි ආයි කොවිඩ් එකෙන් පස්සේ අපි ක්‍රිකට් ආරම්භ කරා. ඊට පස්සේ ආයි 2020 under 19 ටෝර්නමන්ට් එක පටන් ගත්තා. ඊට පස්සේ ඉතින් ඉදා ඉඳන් අද වෙනකන් ඉතින් ක්‍රිකට් තමයි ශ්‍රී ලංකාවේ. මං මගේ පළවෙනි අවුරුද්ද ගැහුවේ ශරෙන් ඩිමල්ගේ කැප්ටන් අවුරුද්දේ. පොඩ්ඩක් නර්වස් පළවෙනි අවුරුද්ද ගැහුවාට පස්සේ. හැබැයි දෙවෙනි අවුරුද්ද නම් මුකුත් තිබ්බේ නැහැ. බැට්ස්මන් කෙනෙක් හැටියට ගැහුවේ. හැබැයි ගැහුව පළවෙනි අවුරුද්දේ වැස්සා. ඒකින්ද ලොකු දෙයක් කරන්න බැරි වුණා. හැබැයි චීල් එක අපි ගාව තියෙන්නේ. තව අවුරුදු දෙකක් ගහන්න පුළුවන්. ඉතින් ලොකු දෙයක් කරන්න බලාපොරොත්තු වෙනවා. මම තව ස්පෝර්ට්ස් තුනක් කරනවා. ෆුට්බෝල්, ඇත්ලටික්ස් and රග්බි. මම එක වසරේ තමයි ඇත්ලටික්ස් කරන්න පටන් ගත්තේ. ඊට පස්සේ තුන වසරේදී මාව ෆුට්බෝල් වලට දැම්මා මගේ තාත්තා. මගේ තාත්තාත් ෆුට්බෝල් ප්ලේයර් කෙනෙක්. ඊට පස්සේ රග වලට දැම්මා. එයින් එදා ඉඳන් අද වෙනකන් ඉතින් ස්පෝර්ට්ස් හතරම බැලන්ස් කරගෙන යනවා. වනිදා සලංගත් එක මම ගොඩක් කැමතියි ශ්‍රී ලංකාවේ. වනිදා සලංගයි දුනිත් වෙල්ලාලගේ ගොඩක් යංග්ස්ටර්ස්ලා ඉන්ස්පයර් කරා මේ වරුද්දේ. ඉන්ටර්නැෂනල් ලෙවල් එකෙන් ගත්තොත් ස්ටීව් ස්මිත් and විරාට් කෝලි. වන් ඩේ එකේ ප්‍රී-කෝඩ් එකක් හරි සෙමියක් ඇවිල්ලා චැම්පියන්ෂිප් එකක් ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. හැබැයි ස්ටෙප් බයි ස්ටෙප් යන්න ඕනේ. තව 2 ඩේ එකේ අවුට්රයිට් 4ක් හරි 5ක් හරි දිනන්න තමයි ගෝල් එක අපේ. හිතන්නේ අපේ මේ අවුරුද්දේ වන් ඩේ එකේ තමයි අපි කැලැප්ස් එකක් කියලා ඉද්දී මං ගිහිල්ලා අල්ලන් 50ක් ගහුව එක තමයි මට අමතක නොදුනා. තනයොත් ගොඩක් උදව් කරනවා අපේ ක්‍රිකට් හෙඩ් කෝච්. එයා තමයි අපේ ඩිරෙක්ටර් ස්පෝර්ට්ස් ඉස්කෝලේ දිනේෂ් කුමාරසිංහ සර්. එයා හිටියේ නැත්නම් මං හිතන්නේ මං මේ ස්පෝර්ට්ස් හතරම කරන්න පුළුවන් ඉයි කියලා.
ඉතින් හතරම බැලන්ස් කරන්න එයා ගොඩක් උදව් කරනවා. එයා විතරක් නෙමෙයි තව ගොඩක් කට්ටිය ඉන්නවා මගේ පිටිපස්සෙන් උදව් කරන. ඒ ඔක්කොන්ට මම ස්තුතිවන්ත වෙනවා. ක්‍රිකට් වලින් තමයි යන්නේ. ඉස්සෙල්ලා පොඩි ක්ලබ් එකකට ගහලා පර්ෆෝම් කරලා ලොකු තැනකට එන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. අවසකම ශාරුඛ් ખાન, කියාරා ඇඩ්වානි, 3 Idiots, Royal Challengers Bangalore, Tamil Giants, Parippui Badui, Mahiyai Jonty, Miss Vatsala, පොඩි කාලේ නෑ හැබැයි එළියෙන් ළඟ ඉඳලා තියෙනවා. History, Maths, Aaron Smith, Mahit Stars, one day, fastest video one day. ඉස්කෝලේ ඉවරන්න කලින් ගිහිල්ලා මේ මාට්ටු වුණාට පස්සේ ඉතින් අම්මා තාත්තයි බෝන්ගේ ඔෆිස් එකේ අනිත් දවස් හිටිය දවස තමයි අමතක වෙනවා සිදු වෙන්නේ. iOS, Instagram, mobile games, Netflix, YouTube, Virat Kohli, TM Vision, Lahore 301 team, IPL, Cover Drive, Hindi movies. Athletics කරන events තමයි 400, 800, javelin, 4x400 relay එකයි, 4x400 relay එකයි, football, rugby, cricket. ඉස්සෙල්ලා මම සූතියන් දෙනවා මගේ අම්මයි තාත්තට හැම ඉස්සම මගේ පිටිපස්සෙන් හිටියට හැම වෙලාවෙම හැම මැච් එකම සපෝට් කරන්න ආවට ඒගොල්ලෝ හිටියේ නැත්තම් මම හිතන්නේ එක ස්පෝර්ට් එකක් කරයි කියලා. තව මගේ අයියට හැම ඉස්සම මට උපදෙස් දෙනවායි හැම වෙලාවෙම මගේ අඩුපාඩු වලට උදව් කරනවායි. තව අපේ ඩිරෙක්ටර් ස්පෝර්ට්ස් මිස්ටර් දිනේෂ් කුමාරසිංහ සර් අතන කිව්වොත් එයා හිටියේ නැත්තම් මම ස්පෝර්ට්ස් එක බැලන්ස් කරන්න මාර අමාරු වෙනවා. ක්‍රිකට් ස්පෙෂලි ක්‍රිකට් තියෙන ෂෙඩියුල් එකත් එක්ක අනිත් ස්පෝර්ට්ස් ගන්න මාර අමාරුයි. ඒකින්ද ඒ සර් හිටියේ නැත්තම් අත්තට මම හිතන්නේ මේ තැනේ මං ඉන්නවා කියලා ස්පෝර්ට්ස් හතරක් බැලන්ස් කරන්න එක ඉස්කෝලේ එක ලේසි වැඩක් නෙමෙයි. තව අපේ බෝන්සර්, සබ් බෝන්සර්, චැප්ලන්ස් ඔක්කොමට මං මාර සූතිවන්ත වෙන්න ඕනේ. හැමතිස්සෙම මට අවශ්‍ය දේවල් දුන්නට තව ටීචර්ස් ලට තව සූතිවන්ත වෙන්න ඕනේ. මට හැමතිස්සෙම හරි වෙලා ඉස්කෝලේ ඉවරලත් උගන්වුවට මේ තත්ත්වයට එන්න ස්පෝර්ට්ස් විතරක් නෙමෙයි ස්ටඩීස් උත් බැලන්ස් කරන්න ඕනේ, කරගෙන යන්න ඕනේ. තව මගේ කෝචස්ලට ස්පෙෂලි ස්පෝර්ට්ස් හතරෙම නම් වශයෙන් ගත්තොත් ක්‍රිකට් වල දිල්ෂාන් සර්, ලසිත් සර්, නඩා සර්, මේ ඔය NIC සර් ඔක්කොම සර්ලට මම සූතිවන්ත වෙනවා. මම මේ තත්ත්වයේ ඉන්නේ ඔය සර්ලා හින්දා. ෆුට්බෝල් වල ස්පෙෂලි ගත්තොත් සුනිල් සර් මේ මම මට මතකයි මම අnder මේ පොඩි කාලෙද්දී මම නිකන් ග්‍රවුන්ඩ් එකේ ෆුට්බෝල් ගහලා ඉද්දී සර් මට ෆුට්බෝල් ගහන්න එන්න කිව්වට මම මාර සූතිවන්ත වෙනවා. මම අද ඉස්කෝලේ කැප්ටන් ගන්නේ සර්ගේ කෝචින් මේ අන්නින්ද මම මාර සතුටුයි ඒකින්ද. රග වලත් චම්ලි සර්, ඩිලාන් සර් මං සූතිවන්ත වෙනවා මේ ඔයගොල්ලෝ ඔක්කොම සපෝට් එකට. ඇත්ලටික්ස් වලත් සුදීපාල සර් හැමතිස්සම උදව් කරාට මගේ ෆිට්නස් එක හැමතිස්සම මේ කරාට කොහොමද සූතිවන්ත වෙනවා. මට කාගෙන් නමක් අමතක වුණා නම් කියන්න මට සමා වෙන්න. මට උදව් කරපු සියලු දෙනාම සූතිවන්ත වෙනවා. මම ක්‍රිකට් පටන් ගත්තේ මහරගම ජනාධිපති විද්‍යාලයෙන්. මුලින්ම මම 4 වසරේ තමයි ක්‍රිකට් ක්‍රීඩාවට යොමු වෙන්නේ. මුලින්ම මට කෝච් කරේ ශම්මි හිටියාරච්චි සර්. එයාගේ ඉඳලා එයාගේ යටතේ මම 13න් 15 15න් 15 17න් 15 19න් 15 අවුරුද්දක් සෙල්ලම් කරා. මහරගම ජනාධිපතිගේ ඉඳලා මම ඊට පස්සේ ඕඩල් වලින් පස්සේ ශාන්ත සර්විසස් විද්‍යාලයට යනවා. ඊට පස්සේ ඉස්කෝලෙත් අවුරුදු 2ක් බිග් මැච් අවුරුද්දක් ක්‍රීඩා කරනවා. ඊට පස්සේ මහරගම ජනාධිපති විද්‍යාලය ගැන කතා කරොත් අnder 13න් 15 අවුරුදු 2ක් සෙල්ලම් කරා. මම පවුනේ B ටීම් එකේ සෙල්ලම් කරේ.
මං 6 වසරේදී ඒ අවුරුද්දේ මම ෆාස්ට් බෝලර් කෙනෙක් විදිහට තමයි ටීම් එකේ සෙල්ලම් කරේ. ෆාස්ට් බෝලර් කෙනෙක් විදිහට සෙල්ලම් කරලා ඒ අවුරුද්දේ මම විකට් 4යි ගත්තේ පළවෙනි අවුරුද්ද මගේ. ඊට පස්සේ දෙවෙනි අවුරුද්දේ මම B ටීම් එකේ සෙල්ලම් කරේ. තුන්වෙනි අවුරුද්දේ A ටීම් එකේ සෙල්ලම් කරන්න හම්බුණා මට කැප්ටන් කරේ තිලෝක මීමනගේ. ඒ අවුරුද්දේ මම ලකුණු 320ක් රැස් කරගත්තා මැච් 7ට 52ක් එක්ක. ඊට පස්සේ අන්ඩර් 17 එකේ මට පර්ෆෝම් කරන්න හම්බුන්නේ නැහැ. මම මැච් 5යි සෙල්ලම් කරේ අන්ඩර් 17 පළවෙනි අවුරුද්ද මගේ. ඊට පස්සේ දෙවෙනි අවුරුද්දේ ගහද්දී මම 52ක් සෙල්ලම් කරා මැච් 4ේ ගහන්න හම්බුනේ. මැච් 4ට 52ක් ගැහුවා. 19න් 15 මගේ පළවෙනිම අවුරුද්ද ගැහුවේ මම 8 වසරේදී. 8 වසරේදී ඩිවිෂන් 3 මහරගම ජනාධිපතිය. ඩිවිෂන් 3 එකේ ගහලා මම පළවෙනි මැච් එක හම්බුනේ සීතාවක රාජසිංහ විද්‍යාලය. සීතාවක රාජසිංහ විද්‍යාලයේ සෙල්ලම් කරලා මම ෆස්ට් ඉනින් ගැහුවේ ලකුණු 10යි. ඊට පස්සේ එදාම පහුවදා සෙකන්ඩ් ඉනින් මම ගැහුවා ලකුණු 36යි බෝල 21කට. ඒක තමයි මගේ ඒ අවුරුද්දේ බෙස්ට් ඉනින් එක උනේ අන්ඩර් 19 එකේ. ඊට පස්සේ තව අවුරුද්දක් මහරගම ජනාධිපතිය සෙල්ලම් කරා මම. ඒ අවුරුද්දේ කෝච් කරේ බැසිල් ජිනේන්ද්‍ර සර්. ඒ සර් ගියාට ඉඳලා මම ලකුණු 214ක් රැස් කරා මැච් 5ට. ඒ අවුරුද්දේ ලොකුවට පර්ෆෝම් කරන්න හම්බුනේ නැහැ. මම ලොකුට අච්ච හිටපු නැති හින්දා ඕ ලෙවල් උත් තිබ්බයි අවුරුද්දේ. ඊට පස්සේ ඕ ලෙවල් ඉවරලා මම ශාන්ත සර්විසස් විද්‍යාලයට යනවා ඩිවිෂන් 1 ක්‍රිකට් එකක් ගහන්න ඕන හින්දා. කලින් දැන් මේ මහරගම ජනාධිපති විද්‍යාලයේදී මැටින් එකේ සෙල්ලම් කරලා තිබ්බේ. ඊට පස්සේ සර්විසස් එකට ගියාට පස්සේ ලොකු එක්ස්පීරියන්ස් එකක් ඒ කියන්නේ මටත් පුරුදු නැහැ. මම කලින් ටර්ෆ් ගහලා තිබ්බේ නැහැ. අරකට සර්විසස් එකට ගිහිල්ලා මම මාස 2ක විතර කාලයක් යනකම් ඇඩ්ජස්ට් වුණා විකට් වල මට පුරුදු නැති හින්දා. ඊට පස්සේ මම සර්විසස් එකේ පළවෙනි අවුරුද්ද ගැහුවා ලකුණු 96යි ගැහුවේ මැච් 5ටම 1.50යි තිබ්බේ. අනිත් මැච් 4ම මම ෆේල්. ඊළඟ අවුරුද්දේ මට අපේ ටීම් එකේ සීනියර් ප්ලේයර්ස්ලා කවුරුත් නැති හින්දා කැප්ටන්සි එක මට හම්බුණා. ඒ කැප්ටන්සි එකල මම ඒ අවුරුද්දේ රන්ස් 503ක් රැස් කරගත්තා ඉනිං 10කදී. 50 අර්ධ ශතක 6ක් රැස් කරගත්තා ඒ අවුරුද්දේ. විකට් 39ක් ගත්තා ඒ අවුරුද්දේ. මම මුලින්ම ෆාස්ට් බෝලර් කෙනෙක් විදිහට ඉඳලා මට අපේ ටීම් එකේ ශ්‍රී ලංකාවට මට ප්ලේස් එකක් තිබුණේ නැහැ. ටීම් එකේ ෆාස්ට් බෝලර්ස් දෙනෙක් හිටපු හින්දා. එතකොට අපේ කෝච් මට යෝජනා කරා මේ ෆේස් එක දාන්න බැරි නම් ස්පින් එකට මුලින්ම දාලා පුරුදු වෙන්න කියලා. ඒක කොහමද ස්පින් එක දාපු පළවෙනි මැච් එකේ නාලන්දත් එක්ක තිබ්බේ අන්ඩර් 13 B ටීම් එකේදී. ඒ මැච් එකේ මම විකට් 4ක් ගත්තා. ඊට පස්සේ අවුරුදු 2ක් විතර යනකම් මේන් ඕවර් ස්පිනර් විදිහට ගැහුවේ මම. ඊට පස්සේ ඕවර් ස්පිනර් වගේ සෙල්ලම් කරලා මට ඕපන් කරන්න ආසාවක් තිබ්බා පොඩි කාලේ ඉඳලම. ඒ ටීම් එකේ chance එකක් තිබ්බේ නැහැ ලොකු අයියලා හිටපු හින්දා. මම එතකොට කොහොම හරි මගේ බැටිං ඉම්ප්‍රූව් කරගෙන මම සර්කින් එක මැච් එකක් කිල්ලෝ ඕපන් එක. එතකොට සර් කිව්වා මේ එකක් දෙන්නම් ගහලා බලමු කියලා මුලින්ම. ඊට පස්සේ එතකොට මම 8 වසරේ නෑ 6 වසරේ හිටියේ. 6 වසරේ ඉද්දී මම පළවෙනි මැච් එක ඕපන් කරලා පළවෙනි මැච් එක ගැහුවේ ගාල් ඉස්කෝලයක් එක්ක. ඒ ඉස්කෝලේ මම ලකුණු 18ක් ගැහුවා පළවෙනි මැච් එකේ. 6-2යි 1-4යි ගාලා. ඊට පස්සේ සර් බැලුවා මේ සර් හිතුවලු මේ ගහන විදිය හොඳයි ඔය විදිහට කන්ටිනියු කරගත්තොත් මොකක් හරි කරගන්න පුළුවන් කියලා ශම්මි සර් කිව්වා මට. ඊට පස්සේ එදා ඉඳන් මම ගොඩක් මැච් ඕපන් කරා මහරගම ජනාධිපති ඉද්දී. ඊට පස්සේ මම සර්විසස් එකට ගියාට පස්සේ සර්විසස් එකේ මේන් ඕපනර් විදියට ගැහුවා. ඔව් 15න් 15 තිලෝක මීමනගේ කැප්ටන් කරපු අවුරුද්දේ ඒ අවුරුද්දේ අපි ෆස්ට් රවුන්ඩ් මැච් 4ක් දෙනවා අපි සෙකන්ඩ් රවුන්ඩ් තේරුණා. සෙකන්ඩ් රවුන්ඩ් පළවෙනි මැච් එකේ තිබ්බේ අපිට මොරටු විද්‍යාලයත් එක්ක. මොරටු විද්‍යාලය 200 මට මතක විදිහට 216ක් ගැහුවා ෆස්ට් ඉනින් එකට ඒගොල්ලෝ. අපිට දවස් ඉවර වෙන්න ඒගොල්ලෝ ලන්චෙන් පස්සේ තමයි අපිට බැට් කරන්න දුන්නේ. ඊට පස්සේ ඉතුරු සෙෂන් දෙකම අපි බැට් කරා. කොහොම හරි අපිට මේ මැච් එක ෆස්ට් ඉනින් දිනන්න ඕන වෙලා තිබ්බේ. පොයින්ට් වැඩි කරගන්න. මේ මැච් එකේ මම මුලින් මට ඒක ඕපන් කරන්න දුන්නේ නැහැ. මේ ඕපන් එක ගියොත් යටින් ගහන කවුරුත් නැති වෙයි කියලා බයට අපි
සර් මේ මට කිව්වා 2 down කියලා ගහන්න කියලා. ඊට පස්සේ මේ මැච් එකේ මම 2 down ගිහිල්ලා හොඳ පාර්ට්නර්ෂිප් එකක් දැම්ම නන් ස්ට්‍රයික් එක. ඒ මැච් එකේ මම 112ක් ලබා ගත්තා. 112 ලබා ගත්තේ 6-5කින් ෆස්ට් ඉනිං වින් කරලා. ඒක තමයි මට අමතක නොවන සිදුවීම. පළවෙනි බිග් මැච් එක ශ්‍රී ලංකාවේ මහරම ජනාධිපති විද්‍යාලයත් එක්ක මාලබේ පිරිමි ආදර්ශ විද්‍යාලය. මට මේ මැච් එක ශ්‍රී ලංකාවට හම්බුණා ප්ලේයර් කෙනෙක්ගේ ඇඟිල්ල ඩැමේජ් වෙලා ඒ වෙනුවට මට එයාගේ රිප්ලේස්මන්ට් එක මට හම්බුණා. එතනින් හම්බෙච්ච ඔපචුනිටි එකෙන් මම ටීම් මේට් මට හිතුණා හොඳම දේ කරන්න ඕනේ කියලා. ඊට පස්සේ මම හිතාගත්ත දේ කොහොම හරි කරා. මට කොහොම හරි අන්තිමට ලකුණු 8කට විකට් 3ක් ගන්න හම්බුණා ඕවර්ස් 10 ඇතුළත. මට මේ මැච් එකේ බෙස්ට් බෝලර් හම්බුණා. සුදු බෝලෙන් සර් වන් ඩේ මැච් එක ශ්‍රී ලංකාවේ. ඒක ලොකු එක්ස්පීරියන්ස් එකක්. සෙනග මැච් එක ගහුවා මම පළවෙනි මැච් එක. පොඩි ප්‍රෙෂර් එකක් තිබ්බා ඒ වෙලාවේ. මොකද වටේ කට්ටිය කෑ ගහනවා අමුතු එක්ස්පීරියන්ස් එකක් ඒක. ඊට පස්සේ මහරම ජනාධිපති ඉඳන් ශ්‍රී ලංකාවලා සර්විසස් එකට යනවා. ඒකේ 3 day matches ගහන්නේ රතු බෝලෙන්. පළවෙනි අවුරුද්දේ ක්‍රවුඩ් මුකුත් තිබ්බේ නැහැ මේ COVID-19 හින්දා. ඒ අවුරුද්දේ මට ඕපන් කරන්න හම්බුණා. ඉනිංස් දෙකේ මට පර්ෆෝම් කරන්න හම්බුනේ නැහැ ඒකේ. ඊට පස්සේ අවුරුද්දේ මට කැප්ටන්සි එක හම්බෙනවා ශාන්ත සර්විසස් නිල්මා සටනේ. ඒකේ නායකත්වයක් මට හම්බුණාම මට ලොකු වගකීමක් තියෙනවා ටීම් එක බලා ගන්න. ටීම් එක හසුරුවන්න මැච් එක දිනන්න. ඒ වගේම කොහොම හරි අවුරුදු 5කට පස්සේ ෆස්ට් ඉනින් එකක් දිනා ගන්න පුළුවන් වුණා. මගේ අන්තිම අවුරුදු 2022 රුහුණු නිල් මහ සටනේ. ඒ අවුරුද්දේ මම ෆස්ට් ඉනින් එකේ ලකුණු 27යි රැස් කරේ. සෙකන්ඩ් ඉනින් එකේ 12යි. ෆස්ට් ඉනින් එකේ විකට් 3ක් ගත්තා. සෙකන්ඩ් ඉනින් එකේ විකට් 4ක් ගත්තා. ඒක තමයි මගේ බිග් මැච් අමතක නොවන සිදුවීම. මගේ පළවෙනි බිග් මැච් එක මහරම ජනාධිපති විද්‍යාලය සමග මාලබේ පිරිමි ආදර්ශ විද්‍යාලය. ඒ තරඟේ අපි ලකුණු 43කින් ජයග්‍රහණය කරා. දෙවනි මගේ ක්‍රිකට් ජීවිතයේ දෙවනි බිග් මැච් එක ශාන්ත සර්විසස් විද්‍යාලය සමග මාතර සාන්ත තෝමස් විද්‍යාලය එක්ක පළවෙනි තරඟය ජය පෙරදුමින් තොරව නිමා වුණා. දෙවනි මගේ තුන්වෙනි බිග් මැච් එක රුහුණු මහ නිල් සටනේ. ඒකෙත් අවුරුදු මං කැප්ටන් කරපු අවුරුද්දේ අවුරුදු 5කට පස්සේ අපි ෆස්ට් ඉනින් එකක් දින්නා. ඒ මැච් එක ජය පෙරදුමින් තොරව නිමා වුණා. ෆුල් සීසන් එක ඒ අවුරුද්දේ හොඳට කරපු හින්දා ලකුණු 503ක් එක්ක විකට් 39ක් දාපු හින්දා මට සති දෙකකින් විතර කතා කරා මාතර බෝඩ් එකෙන් මෙහෙම දිස්ත්‍රික් ටීම් එකට තෝරගෙන තියෙනවා පැට්‍රිස් එන්න කියලා. ඊට පස්සේ එතන පැට්‍රිස් වලට ගිහිල්ලා පැට්‍රිස් මැච් එකේම අපි ගහලා මාව කොහමද ටීම් එකේ ඕපන් බැට්ස්මන් විදිහට තෝරගෙන තිබ්බයි එතන දිස්ත්‍රික් කෝචස්ලා. ඊට පස්සේ දිස්ත්‍රික් මැච් 5ක් ගැහුවා. මම පළවෙනි මැච් තුනෙම 50ක් ගැහුවා බෝල 30ට අඩුවෙන් හැම මැච් එකේම. ඊට පස්සේ තිබ්බ මැච් එකේ තිබ්බේ ගාල්ල දෙවෙනි කණ්ඩායමත් එක්ක. ඒ මැච් එකේ මම බෝල 63කින් ලකුණු 102ක් රැස් කරන්න මට පුළුවන් වුණා. ඊට පස්සේ දිස්ත්‍රික් ටීමේ තිබ්බ පර්ෆෝමන්ස් එක මාව ප්‍රොවින්ෂියල් ස්කොඩ් එකට කතා කරා. ප්‍රොවින්ෂියල් ස්කොඩ් එකට කතා කරලා එතන පැට්‍රිස් වලට කතා කරලා මැච් ගැහුවා. පල්ලෙකලේ තමයි අපි මැච් ගැහුවේ. කෝච් කරේ සුරංග සර්, කොඩිකාර සර්. ප්‍රොවින්ෂියල් කෝචස්ලා විදිහට හිටියේ. හෙඩ් කෝච් හිටියේ සම්පත් පෙරේරා සර්. ඒකේ කොහොම හරි පළවෙනි මැච් එකේ මම බෝල 49ට 102ක් රැස් කරගන්න මට පුළුවන් වුණා ඒ මැච් එකේ. ඒ මැච් එකේ තමයි මම අඩු පන්දු ගානකින් ලබාගත් වැඩිම ලකුණු වාර්තා කරේ ඒ මැච් එකේ. ඊට පස්සේ ඊළඟ මැච් එකේදී මට බෝලයක් කකුලට වැදිලා පොඩි ෆ්‍රැක්චර් එකක් වෙලා එතන මට ඊළඟ මැච් දෙක මිස් වුණා. ඊට පස්සේ අර ගහපු 100 පොඩ්ඩක් හයිලයිට් වුණ හින්දා මාව ස්කොඩ් එකට කතා කරා මට අන්තිම 30 දිනක ස්කොඩ් එකට. ඊට පස්සේ එතන ට්‍රයල් මැච් වල හොඳට සෙල්ලම් කරපු හින්දා දමුල්ල කැම්ප් එකේදී
කට්ටිය ලොබි එකට ගෙන්නලා මෙහෙම ටුවර් එකකින් යන 18 දෙනාව කිව්වා. ඒ වෙලාවේ නම් පුදුම සතුටක් දැනුනේ ඇත්තටම. මම ඊට පස්සේ මම තේරුණේ 2022 එංගලන්ත සංචාරයට අපිට තිබ්බේ 4-day matches දෙකකුයි 1-day matches තුනකුයි. කැප්ටන් කරේ රවින් ඩි සිල්වා, වයිස් කැප්ටන් කරේ ෂෙවොන් ඩැනියල්. ලොකු එක්ස්පීරියන්ස් එකක් ඒගොල්ලොත් එක්ක ශ්‍රී ලංකාවට හම්බෙච්ච එක. ඒ වගේම රෙඩ් බෝල් එකයි වයිට් බෝල් එකයි දෙකම ස්කෝඩ් එක තෝරපු හින්දා මට හම්බුනේ 1-day matches සෙල්ලම් කරන්න. මම 1-day matches දෙකක් සෙල්ලම් කරා. පළවෙනි මැච් එකේ මම ලබාගත්ත ලකුණු 17යි. දෙවෙනි මැච් එකේ මට බෝල 81කින් ලකුණු 70ක් රැස් කරගන්න පුළුවන් වුණා. එහෙදී ඇත්තටම එංගලන්තේ වෙනම කන්ඩිෂන් තිබ්බේ හයිබ්‍රිඩ් විකට් ගියාට පස්සේ තමයි දන්නේ එහෙම විකට් තියනවා කියලා ආටිෆිෂල් ග්‍රාසස් තියෙන. ඒ වගේ ශ්‍රී ලංකාවේ ජර්සි ටික කාලයක් ගියා අපිට. එතකොට අපේ කෝචස්ලා හිටියේ ජෙහන්ස, සම්පත්ස, චමිලස, බුද්ධිකස, ගයාන්ස ඒ කට්ටිය හිටියේ. ඒගොල්ලෝ අපිට කියලා දුන්නා මේ වගේ බැට් ගන්න ඕනේ විදිහ. ඒ ඔක්කොම කියලා දීපු හින්දා අපිට පුළුවන් වුණා ටෙස්ට් සීරීස් එක දිනන්න. 1-day සීරීස් එකෙන් අපිට අපේ වෙච්ච පොඩි මිස්ටේක් හින්දා අපිට සීරීස් එක පරාජය සිදු වුණා. 19 පහළ ජාතික කණ්ඩායම නියෝජනය කරාට පස්සේ ක්ලබ් වලින් කතා කරා. මම තෝරගත්තේ බදුරලේ ක්‍රීඩා සමාජය. බදුරලේ ක්‍රීඩා සමාජය කතා කරලා මම ඒකට ගියා පළවෙනි අවුරුද්දේ. ඒ අවුරුද්දේ මට ෆස්ට් ක්ලාස් මැච් 4ක් ගහන්න හම්බුණා. ෆස්ට් ක්ලාස් මැච් 4ක් ගහලා ඒ අවුරුද්දේ කැප්ටන් කරේ අසංක අලංකාර අයියා. ඒගොල්ලෝ තව ලහිරු ගමගේ ගිහන් රූපසිංහ අයියලා ඔක්කොම සීනියර් ප්ලේයර්ස්ලා මට ගොඩක් උදව් කරා. ඒ මැච් සෙල්ලම් කරද්දී මේ ප්‍රෙෂර් එක රිලීස් කරගන්න. අර නැෂනල් ලෙවල් එකේ ප්ලේ කරපු කට්ටිය හිටපු හින්දා ගොඩක් එක්ස්පීරියන්ස් හම්බුණා. කොහොමද මැද වෙන්න ඕනේ, මොකද්ද කරන්න ඕනේ, මොකද්ද දැනගෙන ඉන්න ගොඩක් දේවල් දැනගත්තා ෆස්ට් ක්ලාස් මැච් සෙල්ලම් කරාම. මේ අවුරුද්ද තමයි සෙල්ලම් කරේ. මේ අවුරුද්ද තමයි පළමු පෙළ ක්‍රීඩා කරේ. පළමු පෙළ තරඟ 4ක් විතර දැනට ක්‍රීඩා කරලා තියෙනවා. මම ගොඩක් සතුටු වෙනවා ඇත්තටම මම ඉන්න තැන ගැන. මොකද මම කොළඹ ඉඳන් මාතර ගියේ. සාමාන්‍යයෙන් වෙන්නේ මාතර ඉඳන් කොළඹ එන එක. ඉතින් මට ගොඩක් සතුටුයි. මම ස්කූල් ටීම් එකේ ඉතර කාපු කට්ටට මම බෝඩින් වල නැවතිලා ඉඳලා සමහර වේල් කන්න නැතුව ඒ වගේ දුක් විඳ අවස්ථා ගොඩක් තියෙනවා. ඇත්තටම මට පිටිපස්සෙල්ල බලදී මාර සතුටුයි. ශ්‍රී ලංකා වයස අවුරුදු 19 15 ජාතික කණ්ඩායම මම නියෝජනය කරන්න හම්බුණා. පාසල් ක්‍රීඩකයෙක්ට ලැබෙන ලොකු chance එකක්. ඒ වගේම මම එතනින් නවතින්නේ නැහැ. තව ඉමේජින් එක ගහලා ඒ ටීම් ගහලා කොහොමරි ලංකාවේ තියෙන ලීග් ඔක්කොම සෙල්ලම් කරලා ජාතික කණ්ඩායමට සෙල්ලම් කරන්න ආසයි. ඒ වගේම මම ගොඩක් සතුටු වෙනවා මම දැන් ඉන්න තැන ගැන. මිත්වා, ශාරුක්, රාජන්, main Tara hero. Royal Challengers Bangalore, Candy Falcons, Kottumi, Scooby, Shamil Kasumsa, Sinhala, Ganitha, Amarsinga Warriors, T20. T20 match එක අඩුම බෝල ගානකින් අඩු බෝල ගානකින් ශතකයක් වාර්තා කාටුම් බලනවා. iOS, WhatsApp, Facebook, mobile games, Netflix, YouTube, Poly, Sana, Carlos Bradley, IPL, 6 indie movies, t-shirts, shorts, price, shoes. මගේ පවුලේ කට්ටිය මතක් කරන්න ඕනේ. ඒගොල්ලෝ මාර ලොකු සපෝට් එකක් දුන්නේ මට. මගේ තාත්තා මට ඕන්ලා ගිල්ලන මගේ බඩුවේ මරන් දෙනවා. ඒ වගේ තමයි ගෙදර අම්මයි තාත්තයි අයියයි මල්ලි මතක් කරන්න ඕනේ. ඒ වගේම මගේ පවුලේ කට්ටියම ආදරේ මතක් කරනවා මේ වෙලාවේ. ඒ වගේම මට පොඩි කාලේ ඉඳන් ක්‍රිකට් ගහන්න බැට් එක ගල්ලන්න කියලා දුන්න සර් මගේ ශම්මි සර්. ඒ වගේම නාරදස ඉස්කෝලේ ඕල් බොයිස් ඇසෝසියේෂන් එක ආදරේ මතක් කරන මහරජා ජනාධිපති විද්‍යාලයේ.
ඒ වගේම මාව කොළඹින්දන් මාතරෙක්කන් ගිහපු හිරාන් ගුණවර්ධන සර් ඒ අහින්ද තමයි මගේ ක්‍රිකට් ජීවිතය සම්පූර්ණයෙන්ම වෙනස් වුණේ. ඒ වගේම මාතර ශාන්ත සර්විසස් විද්‍යාලයේ පුහුණුකරුවන් සියලු දෙනාටමත් ඕල් බෝයිස් ඇසෝසියේෂන් එකේ සියලු දෙනාටමත් මේ වෙලාවේ මගේ ස්තුතිය පුද කරනවා. ඒ වගේම පොඩි කාලේ ඉඳන් මම වෙනුවෙන් බෝලයක් විසික් කරපු හැම්බර්සර් කෙනෙක්ටම මම මේ වෙලාවේ තැන්ක් යූ කියනවා. නමක් කියන්න බැරි වුණා නම් මගේ ගෙවල් පස්යාලේ මගේ ඉස්සලම ඉස්කෝලේ ගියේ මම ලයිසියම් ගම්පහ. දැන් ඉස්කෝලේ යන්නේ සෙන්ට් පීටර්ස් කොලෙජ් කොළඹ. ඉතින් මම ක්‍රිකට් පටන් ගත්තේ ඉස්සලම 2 වසරේදී ලයිසියම් එකේදී 2 වසරේ ප්‍රැක්ටිස් ගියාම ඒ ඉස්කෝලේ 3ෙන් තමයි ක්‍රිකට් වලට ගන්න ඇකඩමි එකට. ඒ වුණාට දැන් අපේ තාත්තා කෝච් කියලා තිබ්බා මෙයාව බලන්න බැලුවලා හොඳ නම් 2ෙදිම ගන්න කියලා. ඊපස්සේ කෝච් මාක දවසක් ගෙන්නලා බැලුවා බලලා කිව්වා මෙයා හොඳයි 2ෙදිම ගන්නම් මෙයාව. කියන මාව ඇකඩමි එකට 3 වසරේදී ගත්තා. ඊට පස්සේ 3 වසරේදී තමයි පටන් ගත්තේ ක්‍රිකට් ගහන්න. ඉතින් 3ේදී ඉස්සලම් පටන් ගත්තේ පොඩි ටෙක්නික් අපිට කියලා දෙනවා බැට් එක අල්ලන විදිය, බෝල අල්ලන විදිය. ඒ වෙනකොට මම හැබැයි ගොඩක් දේවල් දන්නවා අනිත් කට්ටියට වඩා ඒ 3 වසරේ පටන් ගන්න කට්ටියට වඩා. ඉතින් 3 වසරේ අන්තිමේදී වගේ ඒගොල්ලෝ මම හොඳට සෙල්ලම් කරනවා දැකලා මාව ඇකඩමි එකකින් 13 ටීම් එකට දානවා. ඉතින් 13 ටීම් එකට මම 3 වසරේ අන්තිමේදී 4 මුල වගේ තමයි එන්නේ. එතනදී මම ඉන්ටර්නැෂනල් සෙල්ලම් කරනවා, තව ගොඩක් මැචස් සෙල්ලම් කරනවා. ඉතින් එතකොට එහෙමම අවුරුදු 2-3 13 සෙල්ලම් කරද්දී 6 වසරේදී මම මේ ලයිසියම් කැප්ටන් කරනවා. ලයිසියම් කැප්ටන් කරනවා 6 වසරේදී. එතකොට මම ඉන්ටර්නැෂනල් මැචස් වලට යනවා. ඒ අවුරුද්දේ මම ක්වාටර් ෆයිනල් එකක් ආවා අපි මම කැප්ටන් කරපු අවුරුද්දේ. ඊට පස්සේ 7 වසරේ අන්තිමේදී වගේ ගම්පහ දිස්ත්‍රික් කෝච් කෙනෙකුයි ප්‍රොවින්ෂල් කෝච් කෙනෙකුයි මාව දැකලා මට ප්‍රැක්ටිසස් එන්න කියනවා. එතනදී මැචස් අපි සෙල්ලම් කරනවා. දිස්ත්‍රික් මැචස් සෙල්ලම් කරනවා. තව හෝම් ඇන්ඩ් හෝම් ශ්‍රී ලංකාවේදී මගේ ටැලන්ට්ස් දැකලා මට මේ කිව්වා දවසක් බෝඩ් එකට යන්න කියලා. අනුස් සමන්නායක සර්ව හම්බෙන්න. ඊට පස්සේ මම බෝඩ් එකට ගියාම එතනදී අනුස් සමන්නායක සර්ව මට කිව්වා දනල් මේ ඔයා හොඳට බෝල් කරනවා. ලයිසියම් එකෙන් අපි එළියට ඇවිල්ලා කොළඹ ස්කෝර් එකට එමු කියලා. ඉතින් ඒ වෙලේ මමත් තාත්තත් අපේ පවුල කට්ටියත් එක්ක කැමති වෙලා සර් කිව්වා දනල් මං ඉස්කෝලේ දෙයක් විතර බලන්නම් කියලා මේ තමයි සෙන්ට් පීටර්ස් එකකින් ওই රොයල් එකටයි කතා කරේ. එතකොට රොයල් එකකිනුත් මට අප්‍රූවල් එක දීලා තිබ්බේ. හැබැයි සෙන්ට් පීටර්ස් එකෙන් කලින්ම ඒගොල්ලෝ මාව ගත්තා. ඉතින් මම සෙන්ට් පීටර්ස් එකට ඉස්සෙල්ලම ගියා 7 වසරේ අන්තිමේදී. මම පොඩි කාලේ ගොඩක්ම බැට්ස්මන් වගේ තමයි බෝල් කරන්න පුළුවන්. හැබැයි ලොකුවටම බැට් කරලා තමයි මැච් ලයිසියම් එක ගැහුවේ. ඉතින් එතකොට මම නම්බර් 4 5 නම්බර් 3 ගහන වෙලාවුත් තියෙනවා. ඉතින් බෝලින් වැඩි එහෙම හම්බුන්නේ නැහැ. එතකොට ලොකු අයියලා තමයි බෝල් කරේ. මම අnder 13 ගැව්වේ 4 වසරේ ඉඳන් වගේනේ. එතකොට ඊට පස්සේ ටිකක් ලොකු වෙද්දි මම කැප්ටන් කාට පටන් ගත්තම මම බෝල් කරා ලයිසියම් එකේ. මොකද එතකොට එක්ස්පීරියන්ස් එක තියෙනවා කියලා. ඉතින් අවුරුදු 3-4ක් 13 ගහපු නිසා දැන් මේ වෙනකොට ඕල් රවුන්ඩර් කෙනෙක් තමයි. ඉතින් සෙන්ට් පීටර්ස් එකේ මම ඕල් රවුන්ඩර් හැටියට තමයි ගහන්නේ. උයි අnder 19 ශ්‍රී ලංකාවට ඕල් රවුන්ඩර් හැටියට තමයි. සෙන්ට් පීටර්ස් එකට මම එන්නේ 7 වසර අන්තිමේ. එතකොට අnder 13 මම අවුරුදු 2ක් සෙල්ලම් කරනවා. ෆස්ට් ඉයර් එකේ ලොකුවට පර්ෆෝම් කරේ නැහැ මම. එහෙම මැචස් ගැහුවා. ලොකුවට පර්ෆෝම් කරේ නැහැ. මොකද ඩිවිෂන් 3 ගහලා වෙලා ඩිවිෂන් 1 එකේ පොඩි කම්පිටිෂන් එකක් තිබ්බ කියලා මට දැනෙනවා. මොකද මම එහෙම ලොකු ක්‍රිකට් එකක් ගහලා තිබ්බේ නැහැ. ටැලන්ට් එක තිබ්බට. ඉතින් ඊට පස්සේ අවුරුද්දේ තමයි මම පර්ෆෝම් කරන්න පටන් ගත්තේ 13 ලාස්ට් ඉයර්. ඉතින් 13 ලාස්ට් ඉයර් මම පර්ෆෝම් කරා. ඊට පස්සේ 15 අවුරුදු දෙකම ගැහුවා. ඒ ගහනකොට 15 ෆස්ට් ඉයර් එකේ මම හොඳට පර්ෆෝම් කරා. ඒ වගේම 15 සෙකන්ඩ් ඉයර් එකේත් මම හොඳට පර්ෆෝම් කළා. මැලේසියා ටුවර් කියලා අnder 15 මැලේසියා ටුවර් කියලා ස්ක්වොඩ් එකක් හදනවා 25ක. ඒකෙත් මම සමාජිකයෙක් වුණා අnder 15 ශ්‍රී ලංකා එකේ. තව ප්‍රොවින්ෂල් මැචස් ගැහුවා. දිස්ත්‍රික් මැචස් ඔක්කොම සෙල්ලම් කරා. ඊට පස්සේ එතනින් අnder 17 එකට එනවා. අnder 17 එකේ මම ෆස්ට් ඉයර් ගහද්දී මම ෆස්ට් 11 ඩෙබියු කෙරුවා රොජර් විජේසූරිය සර්. මම ඉස්කෝලේට එද්දි මගේ කෝච් අපි ඉස්කෝලේ හෙඩ් කෝච් හිටියේ මලින්ත වර්ණපුර සර්. යාව විශේෂයෙන් මතක් කරන්න ඕනේ. එයා තමයි ගොඩක්ම මට උදව් කරේ සෙන්ට් පීටර්ස් එකට එන්න.
ඊට පස්සේ අන්ඩර් 17 ගහන රොජර්ස් ආවා. රොජර්ස්ත් එක්ක මම ගොඩාක් වැඩ කරා. ඒ අවුරුදු 3 වගේ 2-3 රොජර්ස්ත් එක්ක වැඩ කරා අන්ඩර් 17 ගහන කාලේ. සෙන්ට් පීටර්ස් එකට මම එද්දී ඒගොල්ලොන්ගේ ෆාස්ට් බෝලර්ස් ලගේ අඩුවක් තිබ්බා කියලා තමයි කිව්වේ. මමයි තව ලයිසියම් එකේ ලයිසියම් වත්තලෙක් කෙනෙකුයි තමයි ඉස්කෝලේට ආවේ. අපි දෙන්නම ආවේ ෆාස්ට් බෝලර්ස්ලා හැටියට. එතකොට ඒ කාලේ මම බැට් කරේ යටින් මිඩ් ලෝඩත් නෙමෙයි යටින් බැට් කරේ. බැට් කරලා අලුත් බෝලෙන් බෝල් කරේ. ඊට පස්සේ ඔහොම අන්ඩර් 13 අන්ඩර් 15 අන්ඩර් 13 අන්ඩර් 15 ගහද්දී ඒ කාලේ මම බෝලර් කෙනෙක් හැටියට ගැහුවේ. අන්ඩර් 17 එකේ තමයි මගේ චේන්ජින් තැන ආවේ. මොකද රොජර්ස් ඇවිල්ලා මගේ ටැලන්ට් එක දැක්ක බැට් කරන්න පුළුවන් මට ඕන තැනක කියලා. ඉතින් ඒ වෙලේ තමයි මගේ චේන්ජ් එක මම හිතන්නේ ඕල් රවුන්ඩර් කෙනෙක්ට මම මාරු වුණේ. මොකද මම කලින් බැට් කරා ලයිසෙන් එකේ උනට මෙතෙන්ට ආවට පස්සේ පොඩ බැටිං වල ෆේල් වෙච්ච නිසා මම යටට ගියා අන්ඩර් 13 15 කාලේ. ආයෙ රොජර්ස් එක මේ හදලා ගත්තා කියලා මම. අන්ඩර් 17 මගේ ෆස්ට් ඉයර් එකේ මම මැචස් 4ට විකට් 23ක් ගන්නවා. 5 ෆර්ස්ට් 3ක් ගන්නවා. ඒ අවුරුද්දේ ඇත්තටම කිව්වොත් රොජර්ස් එන්න කලින් අවුරුද්ද. ඒ අවුරුද්දේ අපේ කෝච් කරේ ශානක ෆර්නැන්ඩෝ සර්යි ක්‍රිෂාන්ත පීරිස් සර්යි කෝච් කරේ අපිට. ඉතින් ඒ අවුරුද්දේ තමයි ගොඩක්ම මගේ පර්ෆෝමන්ස් එළියට ආවේ. මොකද මැචස් 5කට විකට් 20 ගණන් ගත්තාම මගේ නම පොඩ්ඩක් හයිලයිට් වෙන්න පටන් ගත්තා. එතනින් ඊට පස්සේ රොජර්ස් ආව මගේ 70 අන්තිම අවුරුද්දට. ඒ අවුරුද්දේ අපිට ක්‍රිකට් ගහන්න බැරි වුණා. මොකද කොවිඩ් තත්ත්වය සහ හැම දේත් එක්කම සාර බෝම් බ්ලාස්ට් එකත් එක්ක. ඉතින් ඒ අවුරුද්දේ 17 එකක් ගැහුන්නේ නැහැ. ෆස්ට් 11 මම ඒ වෙනකොට ෆස්ට් 11 මම ඩෙබියු කරන්න පටන් ගත්තා. මම ෆස්ට් 11 අවුරුදු 3ක් ගැහුවා. ෆස්ට් 11 අවුරුදු 3 මතක් කරොත් පළවෙනි අවුරුද්දේ මම මැචස් 9ක් 10ක් වගේ තමයි සෙල්ලම් කරේ. ඊට පස්සේ දෙවෙනි අවුරුද්දේ සහ තුන්වෙනි අවුරුද්දේ හැම මැච් එකම සෙල්ලම් කරා පර්මනන්ට් ප්ලේයර් හැටියට ගැහුවා ස්කෝර්. අන්ඩර් 17 පළවෙනි අවුරුද්දේ මගේ අපිට ගෲප් ස්ටේජ් එකට විතරයි එන්න පුළුවන් වුණේ. අපේ ටීම් එක හැටියට අපේ ගෲප් ස්ටේජ් එකට විතරයි එන්න පුළුවන් වුණේ. ඊට පස්සේ අවුරුද්දේ ෆස්ට් 11 මම අවුරුදු 3ක් ගැහුවා. ඒ 3 ඇතුළත මම අපේ ටීම් එක ලිමිටඩ් ඕවර් චැම්පියන්ෂිප් එකකට ආවා ගිය අවුරුද්දේ. TAB චැම්පියන්ස්ලා තමයි අපි වුණේ ඒ අවුරුද්දේ. විශේෂ තරගයක කතා කරොත් ගොඩක් තරග තියෙනවා. ගොඩක්ම අන්ඩර් 19 සිස්ටම් එකට එන්න උදව් වුණේ ට්‍රිනිටි එක්ක මැච් එකක් තිබ්බා. ඒක ටෙලිකාස්ට් වුණා papare.com එකෙන්. ඉතින් ඒ මැච් එකේ මම විකට් 7ක් ගන්නවා. මම හිතන්නේ ගොඩක් සිලෙක්ටර්ස්ලා මේ මැච් එක දිහා බැලුවා. මම බෝල් කරපු විදිය, ඒරියාස් ඔක්කොම බලලා එතනින් තමයි මගේ චේන්ජින් පොයින්ට් එක කියලා මම හිතනවා. තව ෆයිනල් එකේ මම බෝල් කරලා විකට් දෙකක් ගන්නවා. ඊට පස්සේ බැට් කරලා අඩු ගානට ලකුණු 40ක් විතර රැස් කරනවා. ඒකෙන් ඒ වගේ තව බිග් මැචස් තුනේම ගොඩක් හොඳ දේවල් කරා. ෆස්ට් බිග් මැච් එකේ බෙස්ට් ඕල් රවුන්ඩ් වුණා. සෙකන්ඩ් බිග් මැච් එකේ බෙස්ට් බෝලර් වුණා. අන්තිම බිග් මැච් එකේ බෙස්ට් බැට්ස්මන් වුණා. බිග් මැචස් 3ක් මම සෙන්ට් පීටර්ස් එකේ සෙල්ලම් කරා. ඇත්තටම සෙන්ට් පීටර්ස් එකේ බිග් මැච් එකක් ගහනවා කියන බැටර් ද සෙන්ස් එකක් ගන්නවා කියන ලොකු ඉස්කෝලේ ගහන එක්කෙන්ට ලොකු දෙයක්. මොකද ඒක තමයි ඉස්කෝලේ එක වෙන සාමාන්‍ය ලොකුම ඉවෙන්ට් එක. ඉතින් මම අන්ඩර් 17 ගහද්දී මගේ හීනයක් තිබ්බා කුමාරි ෆස්ට් 11 ගහනවා කියලා. ගහලා බිග් මැච් එකක් ගහනවා කියලා හීනයක් තිබ්බා. ඉතින් රොජර්ස්ගේ පළවෙනි අවුරුද්දේ මම බිග් මැචස් සෙල්ලම් කරනවා. බිග් මැචස් 3 ගත්තම තුනේ මම හොඳට පර්ෆෝම් කරනවා. පළවෙනි බිග් මැච් එකේ නම්බර් 10 ගිහිල්ලා 50ක් ගහනවා. තව විකට් දෙකකුත් තරම් බෙස්ට් ඕල් රවුන්ඩර් අවෝඩ් එක ගන්නවා. ඒ අවුරුද්දේ කැප්ටන් කරේ අපේ ෂැනන් ෆර්නැන්ඩෝ. දෙවෙනි අවුරුද්දේදී නිපුණක ෆොන්සේකා කැප්ටන් කරා. ඒ අවුරුද්දේ මම විකට් 4ක් ගන්නවා ලිමිටඩ් ඕවර්ස් මැච් එකේ. ඒ මැච් එකේ මම බෙස්ට් බෝලර් වෙනවා. ඊට පස්සේ අවුරුද්දේ අන්තිම අවුරුද්දේ මගේ වනුජ කුමාර කැප්ටන් කරන්නේ. ඉතින් ඒ අවුරුද්දේත් මම 2 ඩේ මැච් එකේ රන්ස් 50ක් ගහලා විකට් දෙකක් ගන්නවා. ඒ වගේම ලිමිටඩ් ඕවර් එකේ ලකුණු 81ක් ගහනවා. ඉතින් ඒ අවුරුද්දේ මම බෙස්ට් බැට්ස්මන් වෙනවා. මට කොහොමත් බිග් මැචස් තුනේම ට්‍රොෆීස් තියෙනවා. ඉතින් ලොකු සතුටක් තියෙනවා. මොකද තුනේම තුන් ඉරියව්වෙම මට ට්‍රොෆීස් තියෙන නිසා ඒක ලොකු මෙමරි එකක් සහ ලොකු සතුටක් නෑ. බිග් මැචස් 3 ගත්තම පළවෙනි බිග් මැච් එක ඩ්‍රෝ වෙනවා මං ගහන. දෙවෙනි බිග් මැච් එකත් එකත් ඩ්‍රෝ වෙනවා 2 ඩේ බිග් මැච් එක. සහ තුන්වෙනි බිග් මැච් එකේ අපි ෆස්ට් ඉනින් දිනනවා මැච් එකත් ඩ්‍රෝ. මට අමතක වෙන්නේ නැත්තේ මේ ලාස්ට් බිග් මැච් එකේ අපි ලිමිටඩ් ඕවර්ස් මැච් එක දිනනවා. ඒක තමයි මට
Hello and welcome to the SSC, the third session of play. Delayed start into the third session, the Ananda Nalanda Battle of the Maroons in Colombo, the 93rd edition. Nalanda put into bat 280 for 5 declared at T. Then we had a stoppage due to light rain and bad light. It has improved a lot. And now Ananda with their reply as we welcome and say a good evening to Harun Maujud. Good evening, Haritha. And as I predicted, they did, declare, which was the right thing to do. I understand two of them were 40 not out, but nevertheless, I think the ulterior motive or the objective would be to win this match. Nalanda fielding a relatively stronger side, have the upper hand, and doing so, I think the captain Atho Korula has made the right decision. Good to see that the offensive is in the right direction. We certainly hope that at least 29 overs will have to be bowled. Vijay Bandara gets Ananda on the way with a neat clip of his pads through mid-wicket. They could have looked for a third. Vijay Bandara certainly wanted to. But nevertheless, good way to start proceedings. Yes, neat stroke there by Vijay Bandara. Tucked off his pads, vacant real estate field there between mid-on and deep square and square leg. A good chase, and we'll get the bodies warm after that little break. I think 50 minutes was lost. Play has been extended by 10 minutes, so we've technically lost 40 minutes, which is about 10 overs, Haritha. So, sorry, 100 overs were to be bowled, which is now reduced to 90. Juicy full toss. Easy pickings for Vijay Bandara. 4 runs to the score. Good start for the Anandians. Nalanda, the captain, just giving a freebie there. He's a busybody with the bat in hand. Held one catch, dropped one catch behind the stumps. Within Vijay Bandara, now he wants to be perfect in front of the stumps. Yeah, he has to make amends because it cost the team quite dearly, Haritha. Looks a solid player, compact. One of the main run scorers for the Anandians, almost 500 runs coming into this game. Looking at the replay, a nothing delivery, juicy full toss. All he had to do was just find the gap, which he did successfully, and richly deserved 4 runs. Better length, better line, good comeback by Atho Korula. Probably warmed up. 2 loose deliveries. Just costed Nalanda 6 runs. Kanchana de Oliveira is at the non-striker's end. Ananda certainly would want a good start. Chandrika Amarasinghe and Rohita Kottachi, the on-field umpires. Oh, it's taken the edge. Loud appeal, but umpire Kottachi silences the bowler. Good comeback, 3 deliveries by Atho Korula. 6 without loss Ananda after the end of the first over. Heels Crest Naimeris sausages, the bite that bites back. අතේ ඇති මුදලට ඇංක නිවඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිවඩෙල් යෝගට්. There are 3 players for Ananda who are making their debut in first 11 cricket, and that comes in the big match, and this is one of them, Kanchana de Oliveira. Unique, I must say, Haritha. Not easy at all by any means to come and play your first match. Unique is an understatement, I'll tell you. I'll tell you that much when it comes to big match cricket. Anyway,
Yeah, I've had that experience. There was a player that actually played during my time. Played a few games before the big match. Yeah, played a few games. That's another story. Couple, but not in this atmosphere. You know what he said when I gave him the ball? He said he's not been exposed to a crowd like this before and he feels so nervous. You should have said, don't look at the crowd, look at the wicket. Easier said than done. So, Tisara Devduno will partner his captain from the tennis court end. Light has improved and we are very glad for that. Oh, this is thrashed. There is protection in that sweeper cover region. Very interesting field. They've dropped the cover point fieldsman to a deepish or sweeper cover region or a deepish point. Probably because Tisara not express in terms of pace, but seems to be getting some movement in the air. So two left-handers opening the batting for Ananda. They desperately want a good start here. It's good, pleasant conditions at the SSC for batting, and they should make a maximum use of. I don't think the rain had any effect on the track itself. It was well covered. Mahesh Bopitia and his team did the job very well. Or some inward movement to the left-hander, like I mentioned, not expressed of by any means. Leg by, that's an extra to get off the mark. Vijay Bandara, that's before this game, 493 runs, 81 best score. The average could have been a little bit better than that. He's certainly a much better bat than that average concerned. True, he looks a much better bat for sure. 25 innings, but yeah, like you said, he would have wanted that run tally to be somewhere around the 800 region, having played 25 innings, or better 25 innings, to say the least. In a previous game, which was live on the Papare.com, I think he made an 80 here. Oh. Not the rhythmic action for Tisara Devduno. I wonder what the tactic here is. Is he the frontline bowler? Stats should tell us in terms of how he's done throughout the season. The match commissioner is Leelanand Kumarasuri, and the match referee is Ranjit Priyantha. Oh, getting some movement in. Late swing, Haritha. Very late, very late. He was very lucky. As an opening bat, you want to know where your off stump is. And that was leave alone stuff. It's going to play in his mind. Kanchana Dilivera thinking that the ball was outside the off stump, and we saw the ball come in, jack back in. He bowled from the edge of the crease, almost pitched at the edge of the crease, and then it just missed off stump. Something to think about for the two left-handers. A lone slip and a gully, a huge gap between each of them. Oh, here again going for a flashy drive. Interesting stuff this is. Tisara not expressed, like I said, some up and down stuff, but he's getting the ball to talk. I'll tell you, this is building up to something extraordinary. Remember, Nalanda lost their first wicket with the total on 5, and that bat, Samarakon, did not open his account. It was one of their main run scorers this season. This time crunched. Oh, so pleasing to the eye, Haritha. Fantastic stroke. 4 runs to the score. No wonder he's coming opening. He can bat. If that particular shot was any indication, that was punched, thrashed. 2 overs gone. Ananda 12 without loss. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. Manike hot and spicy, cheering skirt dekada navy, sadde devi. Kappe ate,
මැච් එක ෆන් කරලම දාවි සැරදේවි හට ස්පයිසි චියා එකට ප්‍රීම කොත්තු මී ෆන් තමයි ඇන්ක නිව්ඩෙල් යෝගට් යෝගට් එකක් විතරක්ම නෙමෙයි. It's 4:30. I certainly hope that we would have play at least for an hour this evening. Talk about the improvement in weather, Haritha. An hour back, we were seeing dark grey clouds hovering around the sky. There was slight bit of rain, but everything has improved in this last half an hour. So Good take behind the stumps by Rusiru Vilochana. Ideal for the bowlers, to be very honest. Conditions suiting the two fast bowlers. We're seeing movement. Not something that Kanchana de Oliveira and Vijay Bandara would like. Ideally sunbathing down this track on the third session, facing the fast bowlers is what they would have pleased or desired. But nevertheless, they have to face the music given by the Nalandians. And once again, beautifully crunched, running down to the boundary, will be stopped. The batsman in the meantime comfortably cross over too. So this is some confident batting by the two Anandian batsmen. Vijay Bandar, like you said in the previous game at SSC, he got a very valuable 80. So that confidence must be ringing in him. He loves to get on with the game. That's the good thing about him. So they're going at 6 runs and over in the first couple of overs. Oh, inside edge. Slight movement in the air. He's got that natural swing that's coming into the left-handed batsman. Seems to be slightly open-chested. So naturally the ball would tend to move into the left-hander or to the right-hander going away. But he's not express pace. Both the captain Athu Korala and Devdunu have been medium to medium pace, not threatening to the batsman. It's an absolute masala of color, sound and brilliant participation at the SSC. Yeah, I think the tents in patches look very, very colorful, quite euphoric in terms of atmosphere. And the tamasha seems to have kick-started Haritha in most of these tents. Yes, this is only the first day, mind you. Just looking forward to tomorrow. We have been to so many big matches, but nowhere do we see this much of electronics to the visible eye. Absolutely. The naked visible eye. I think we made mention of it during the stint in the first session. You were talking about the Western Hill and the Eastern Hill of the SSC. And how colourful, how much colour they have brought into this match, especially through electronic means, the digital boards, the digital art that's kind of been displayed through these boards. Quite fantastic. If you are just wondering, the Western Hill that we are trying to refer to borders Maitland Place, and the Eastern Hill is either side of the main scoreboard in front of it. Two very prominent places for the big match. The open areas, the hill. I think only at this place that you can really call it the natural hill. You got it at Pallekali, you got it at Suryavava, all right. But it's a different feeling, especially in a metropolis city when you have this. Yeah, it's different. Another Indipa, watchfully negated. End of over number 3. They're scoring at a reasonable rate. Ananda 17 for no loss after 3. Heels Crest Naimeris sausages, the bite that bites back. අතේ ඇති මුදලට ඇන්ක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික්ස් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇන්ක නිව්ඩෙල් යෝගට්. තේපානේ අනතුරුව යම් කිසි වර්ෂාපතනයක් තිබුණා. ඉන් පස්සේ නැවතත්
නාලන්දා විද්‍යාලය නොවේ පන්දුවට පහර දෙන්නේ ආනන්ද විද්‍යාලයට අවස්ථාව ලබා දී තිබෙනවා Tamanගේ ඉනුම අත්හිටුවමින් පන්දුවට පහර දීමේ අවස්ථාව ලබා ගන්නට විදුන විජය බණ්ඩාර සමගින් කාංචන ඩිලිවේරා ආනන්ද විද්‍යාලයේ ඉනිම ක්‍රියාත්මක කරන්නේ. අනෙක් පැත්තෙන් නාලන්දා විද්‍යාලයට හොඳ ලකුණු සංඛ්‍යාවක් තිබෙනවා. ලකුණු 280ක් වුන් ලබාගෙන තිබුණා ඉනිම අත්හිටුවන්නට පෙර. ඉතින් මේ වන විටත් ඔවුන් ලකුණු 263ක් ඉදිරියෙන් සිටින්නේ. නැවතත් ඉන්නවා සවස් යාමය වෙනුවෙන් අපිත් එක්ක චාමර කපු ගෙදර. අයිබෝන් චාමර. අයිබෝන්. හොඳ ආරම්භයක් ආනන්ද කණ්ඩායමෙන් අපි කියන හොඳ පොසිටිව් ස්ටාර්ට් එකක් ආනන්ද කණ්ඩායමෙන් පේනවා. ක්‍රීඩකයන් දෙදෙනාම විදුන සහ කාංචන දෙදෙනාම හොඳ පොසිටිව් ස්ටාර්ට් එකක් ආනන්ද කණ්ඩායමට ලබා දෙනවා. ඉතින් ඒක තමයි වැදගත් ප්‍රතිකරුවන් විදියට හැම අවස්ථාවෙම ලකුණු ලබා ගන්න ක්‍රීඩා කළ යුතුයි. මේ තරග වාරයේ ආනන්ද විද්‍යාලයේ වැඩිම ලකුණු වාර්තා කළ විදුන විජය බණ්ඩාර කඩුළු රකින්න. ඔව් නැවතත් ඇතුළතට දෝලණය වන පන්දුව. ඉතින් අප දුටුවා විදුනගෙන් විශ්වාසයෙන් යුතු පහරවල් කිහිපයක්. මේ වෙනකොට හොඳ විශ්වාසයක් ඇති ඔහුට. ඔව් අනිවාර්යයෙන්ම ඔවුන් දෙදෙනා ලකුණු රැස් කරන්න උත්සාහ කරන හැම පන්දුවෙම ඉක්මන් ලකුණු ලබා ගත්ත කීපයක් මෙතින් ආරම්භක විතරන් විදියට ඒ සෑහෙන වැදගත් ඉක්මනින් කෙටි ලකුණු ලබාගෙන අන්තය මාරු කිරීම එක අන්තයක රැඳී නොසිට පන්දු යවන්නට වැඩි අවස්ථාවක් ලැබෙනවා. එක අන්තයක පිටිකරුවා රැඳී හිටියොත් ඉතින් නව පන්දුවෙන් පුළුවන් තරම් කෙටි ලකුණු ලබාගෙන අන්තය මාරු කිරීම ගොඩක් වැදගත් ආරම්භක පිටිකරුවන් හැටියට. වේගවත් ඩ්‍රයිව් කිරීමට උත්සාහය නමුත් පන්දු රකින්නෙකු සිටිනවා එතන. තිසර දෙව්දුණු පන්දු යවන්නේ යම්කිසි දෝලනයක් වර්ෂාවෙන් පස්සේ පිටිකරු තුලට ගුවනේදී තිබෙන බව පේනවා. විශේෂයෙන් කාලගුණ තත්ත්වයත් එක්ක තද අඳුරු කාලගුණ තත්ත්වයකුත් පත් වෙලා තියෙනවා ක්‍රීඩාංගණයට. ඉතින් ඒක නිසා වේග පන්දු යනට එයත් වාසිදායක විය හැකි. ඒ වගේම හුළඟ වාසිදායක විය හැකි වේග පන්දු යන්නන්ට විශේෂයෙන් අලුත් පන්දුවෙන් පන්දු යවද්දී. නැවතත් ලකුණු ලබා ගැනීමේ සැලසුම තමයි ක්‍රියාත්මක වෙන්නේ. අනිවාර්යෙන් ලකුණු ලබාගත යුතුයි ආනන්ද විද්‍යාලය. නැත්නම් ලොකු ප්‍රශ්නයකට මැදි වෙන්න සිදුවේවි ඔවුන්ට හෙට දිනේදී විශේෂයෙන්. අද අනෙක් අන්තයෙන් නාලන්දා විද්‍යාලය කඩුළු ලබා ගත්තොත් කඩුළු 2-3ක් ලබා ගත්තොත් සමහර විට තත්ත්වය සම්පූර්ණයෙන්ම ඔවුන්ගේ පැත්තට හැරෙන්නත් පුළුවන්. ඔව් මේ ආනන්ද කණ්ඩායමට පන්දුවට පහර දීමට අවස්ථාව ලබා දීමේ මූලික පරමාර්ථය විය යුත්තේ කඩුළු ලබා ගැනීම නාලන්ද කණ්ඩායමට. නමුත් ඔවුනුත් කලබල වීමෙන් තොරව පොඩ්ඩක් ඉවසීමෙන් පන්දු යැවිය යුතුයි මගේ මතයට අනුව. මොකද ඔවුන් කඩුළු ලබා ගන්න උත්සාහ කරන හැම අවස්ථාවකම පන්දුවට පන්දු යැවීම එතරම් සාර්ථක නැහැ. ඉතින් මම හිතනවා පොඩ්ඩක් ඉවසීමෙන් වේග පන්දු යවන්න දෙදෙනා හරි තැන්වල හරි ස්ථානවල පන්දව පතිත කරොත් කඩුළු ලබා ගන්න අවස්ථාවක් තියෙනවා. නමුත් දැනට පේන ආකාරයට තිසර පන්දු යවන රටාව දැක්කොත් විශේෂයෙන් පන්දුව ගොඩක් ඉස්සරහට තමයි පතිත කරන්නේ. ඉතින් පිටිකරුවන් දෙදෙනාටම ගොඩක් පහසුවෙන් පහරවල් කරා යන්න පුළුවන්. එහෙම පන්දුව පතිත කරපුවම තවත් පන්දු අර 34ක් තිබෙනවා අද දිනේ අවසන් වන්නට. ඩ්‍රයිව් කිරීම ලකුණු තිබුණත් ටිකක් ආරක්ෂිත ක්‍රමවේදයක් අනුගමනය කරන්නේ නාලන්දා විද්‍යාලය. අපි ඒ ගැන කතා කරමු. මේ පන්දු වරෙන් පස්සේ ලකුණු 20යි කිසිදු කඩුල්ලක් නොදැවී ආනන්ද විද්‍යාලය. Gold Brand 3-in-1 Face Wash Face Cream 3-in-1 Fixer Sharp. නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. Heels Crest 9mm sausages. The bite that bites back. අනුතුන්වැනි සුලෝහිත සංග්‍රාමයේ පළමු දිනේ සවස් යාමය ආනන්ද විද්‍යාලයේ නිම ක්‍රියාත්මකයි. ලකුණු 20යි ඔවුන්. පන්දු රකින්නන් ස්ථානගත කිරීම ගැන ඔබ සතුටුද කපු?
ඔව් නලන්ද කණ්ඩායමේ යම්කිසි සැලැස්මකට ස්ථානගත කරනවා කියලා පේනවා පන්දු රකින්නන්ව. නමුත් ඒ සාර්ථකද කියලා අපිට ඉස්සරහට බලා ගන්න පුළුවන්. නමුත් ඔවුන්ගේ යම්කිසි සැලැස්මක් ඇති බවක් පේනවා වේගපන්දු යන්නට විශේෂයෙන්. නමුත් දැන් පන්දුවේ මේ යම් වෙනසක් සිදු කරලා තියෙනවා. වමතින් දඟපන්දු යන ජනුල පන්දු යෑමට කැඳවා තිබෙනවා. පොඩි ඝට්ටනයක් වැරදීමින් සිදු ඝට්ටනයක් විය යුතුයි. නමුත් යම් කිසි අපහසුතාවයක් තිබෙනවා පිතිකරුට. කාංචන ඩිලිවෙරා අනෙක් අතේ සිටින්න පිතිකරු නොසිතු දෙයක්. උඩ පන්දුව රැක ගන්නවා මේ මොහොතේදී. ප්‍රථම කඩුල්ල දැවි යනවා ආනන්ද විද්‍යාලයේ. ජනුලගේ පන්දු යැවීම හමුවේ සතුට සමරන ජනුල, ඒ වගේම පිටියේ නිවත් වන විදුන විජය බණ්ඩාර මේ වසරේ වැඩිම ලකුණුලාභියා දැවි යන්නේ ප්‍රථම කඩුල්ල වශයෙන් ආනන්ද විද්‍යාලයේ පැත්තෙන්. ඔව් හොඳ පන්දුවක්, ඒ වගේම හොඳ උඩ පන්දු රැකීමක් ස්ලිප් ක්‍රීඩකයාගෙන් අපි දුටුවා. මොකද ස්ලිප් වලට ගිය උඩ පන්දු කීපයක්ම ගිලී ගියත් ආනන්ද කණ්ඩායම පන්දු රකිද්දී නාලන්ද කණ්ඩායම ඇත්තටම පළවෙනි අවස්ථාවම ලබා ගන්නවා. හොඳ උඩ පන්දුවක්. ජනුල ඉදුසර තමන්ගේ ප්‍රථම පන්දුවාරයේදීම අවශ්‍ය වූ කඩුල්ල දවා ගන්නවා නාලන්දා විද්‍යාලය වෙනුවෙන්. ආනන්දේ මේ වසරේ වැඩිම ලකුණුලාභියා දැවි යන්නේ විදුන විජය බණ්ඩාර ප්‍රථම කඩුල්ල හැටියට. ලකුණු 20යි එක් කඩුල්ලයි. ආනන්ද විද්‍යාලයේ ප්‍රථම කඩුල්ල දැවී ගියේ මෙන් සුළු මොහොතකට පෙර ජනුල ඉදුසර ඔහුගේ පන්දු යැවීමෙන් පළමු පන්දු වාරයේදීම කඩුල්ල දවා ගැනීමට සමත් වුණේ. මේ මොහොතේ තත්ත්වය වෙනස් වෙලා තිබෙන්නේ කපු. මොනවද ආනන්ද විද්‍යාලයේ සිදු කළ යුත්තේ නවක පිතිකරුත් එක්ක? විශේෂයෙන් ආනන්ද කණ්ඩායමට සිද්ධ වෙනවා ක්‍රීඩකයන් දෙදෙනෙක් හොඳ සම්බන්ධතාවයක් කරා යන්න. විශේෂයෙන් කාල වේලාවත් ගොඩක් වැදගත් වෙනවා මේ සම්බන්ධතාවයක් ගොඩනගද්දී. විශේෂයෙන් අලුත් පන්දුව මදක් පරණ කිරීමට අවශ්‍යයි පිතිකරුවන් දෙදෙනෙක් සම්බන්ධතාවයක් සමග. විශේෂයෙන් අලුත් පන්දුවේ පන්දු යවන්නට තියෙන වාසිය නැති කිරීම තමයි විශේෂයෙන් සිද්ධ කළ යුතුයි. දැන් නම්බර 3 ක්‍රීඩකයා සහ අනිත් ආරම්භක පිතිකරුවත් එක්ක විශේෂයෙන් හොඳ සම්බන්ධතාවයක් ගොඩනැගිය යුතුයි. ආනන්ද කණ්ඩායමට යම්කිසි බලාපොරොත්තුවක් තියෙනවා නම් මේ ලකුණු සංඛ්‍යාව හඹා යන්න. ආශින්ස නයිනායක නවක පිතිකරු. නමුත් පහසු වෙන එකක් නැහැ. වමත් දක පන්දු යවන්නට එරෙහිව පන්දුවට පහර දෙන්නට. වර්ෂාපතනෙන් පස්සේ යම් කිසි විදියකින් තනතිරුවේ අලුත් පන්දුව ලිස්සා යන ස්වභාවයක් තිබෙනවා. ඔහුගේ මේ වසරේ තරග වාරයේ තරම් සාර්ථක එකක් නොවේ. තවමත් වයස අවුරුදු 16ක පිතිකරුවෙක්. තමත් ඕවර් විකට් අන්තිම පන්දු යවන්නේ. ඔබ මොකද හිතන්නේ? මම මේ සඳහන් කරන්න ගියා පමණයි වමත් දඟපන්දු යවන්නේ දකුණත් පිතිකරුවෙකුට ආරම්භයේදීම මේ මාන්තයෙන් පන්දු යවන ක්‍රීඩකයෙක් මම දුටුවේ පළවෙනි අවස්ථාවට. විශේෂ අවස්ථාවක්. විශේෂයෙන් පළවෙනින්ම ක්‍රීඩා කරන පන්දුවට පහර දෙන ක්‍රීඩකයන්ට. ඉතින් අලුත් දේවල් අත්හදා බැලීමක්. ඉතින් අපි බලමු සාර්ථක වෙයිද නැද්ද කියලා. සමහර විට හරියන්නත් පුළුවන්. නමුත් තත්ත්වයේ තිබෙන විදියට අනුව ජනුලට පුළුවන් රවුන්ඩ් එකට අදින පන්දු යවන්න. සමහර විට කෙලින් පන්දුවක් ඔහුගේ වාසියට හේතු වෙන්නත් පුළුවන්. අපි බලමු. ගොඩක් දුරට සාම්ප්‍රදායික ක්‍රමය නම් මිනිසුරුවට වටෙන් පැමිණ පන්දු යැවීම. ඉතින් නමුත් සාම්ප්‍රදායෙන් පිට ගොස් දේවල් සිදු කරන අවස්ථාවන් අපි දැකලා තියෙනවා. ඒවා සාර්ථක වෙන අවස්ථාවන් දැකලා තියෙනවා. අපි හැම අවස්ථාවෙම උත්සාහ කරන්න ඕනේ ක්‍රීඩකයන්ට මේ දේවල් අත්හදා බලන්න අවස්ථාවක් ලබා දෙන්න. ඉතාම හොඳ දෙයක් ඔබ කිව්වේ. ඒ ගැන අපිට කතා කළ හැකි. කඩුල්ලක් ලැබුණු පන්දුවාරය පළමු කඩුල්ල දැවී ගිය පන්දුවාරය අවසන් වෙනවා ලකුණු 20යි එක් කඩුල්ලයි ආනන්ද විද්‍යාලය.
අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. Heels Crest Naimeris sausages. The bite that bites back. ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. ආනන්ද විද්‍යාලයේ ඉනිම තවත් පන්දු යවීමේ වෙනසක් ඉක්මනින්ම දඟ පන්දු යවන්නෙකු කැඳවනවා. තවත් දඟ පන්දු යවන්නෙක් වමතින් දඟ පන්දු යවන්නෙක් කාංචන ඩිලිවේරා පන්දුව පිළිගැනීමට සූදානමින්. ඔබ කතා කළා මේ ක්‍රීඩකයන්ට පාසල් ක්‍රීඩකයන්ට ඔවුන්ගේම දෙපා මත සිටගෙන කල්පනා කරලා දේවල් කරන්නට අවස්ථාව ලබා දෙන්න ඕනි කියලා. ඉතින් ඒ ගැනත් මතකය අලුත් කරොත් මම හිතන්නේ ඔබේ කාලයේ වෙද්දී පුහුණු කරවන්න සෑහෙන අවස්ථාව දුන්න ක්‍රීඩකයන්ට ඔවුන්ටම හිතලා ක්‍රීඩා කරන්න. ඔව් අසංක මගේ වාසනාවට මම අවුරුදු 19 15 විශේෂයෙන් ක්‍රීඩා කරන අවස්ථාවේ හිටපු පුහුණු කරවන්න ගොඩක් අපිට නිදහස ලබා දුන්න. අපේ ක්‍රීඩා විලාසය ක්‍රීඩා පිටියට ගිහිල්ලා පෙන්වන්න ඒක ගොඩක් පිටුවහලක් වුණා අපිට ක්‍රිකට් ක්‍රීඩාවෙන් දියුණු වෙන්න ඒ වගේම ඉගෙන ගන්න. නමුත් මම දැකලා තියෙන ගොඩක් අවස්ථාවල පාසල් කණ්ඩායම්වල පුහුණු කරුවන් විශේෂයෙන් ක්‍රීඩකයන්ට හැම කල යුතු සියලුම දේවල් නිටින් ඉට සඳහන් කරනවා. ඒ වගේම අපි දකින හොඳ පාරක් කාංචනගෙන් එක්ස්ට්‍රා කව කලා අපේ උඩින් එල්ල කරපු පහරක් බයක් සැකක් තොරව එක්ස්ට්‍රා කව උඩින් එල්ල කරපු පහරක්. නමුත් එතරම් හොඳ පන්දුවක් නෙමෙයි. එල්ලේ නිසියාකාරව තිබ්බ පන්දුවක් නෙමෙයි. පිට ඉන්නට එළියෙන් එල්ල කරපු පන්දුවක්. ඒ වුණාට හොඳ පහරක්. මේ පහර නැවතත් සෑහෙන ඉඩකඩ තිබුණා ඔහුට පිට හොඳින් විසි කරලා එල්ල කරන්න. ඔව් කලින් සඳහන් කරපු ආකාරයට අසංක අපේ පාසල් ක්‍රිකට් ක්‍රීඩාවේ ගොඩක් දැකලා තියෙන පුහුණුකරුවන් ක්‍රීඩකයන්ට කළ යුතු සියලු දේම පිටිපස්ස සිට සඳහන් කරනවා. මෙසේ කළ යුතුයි විශේෂයෙන් පන්දු රකින්නන්. නැවතත් එම ආකාරයෙන්ම පහරක් එවැනිම පන්දුවකට ඒ ආකාරයෙන්ම පහරක් එල්ල කරනවා. ඊටාම හොඳ අතරේ පහරක් කාංචන ඊටාම වේගෙන් ලකුණු රැස් කරන ක්‍රීඩකෙක්. ඉතින් හොඳ පහරක් නැවතත්. නමුත් පන්දු යවන්න කලින් කරපු වැරද්දම නැවතත් සිද්ධ කරන බව තමයි පෙනී යන්නේ. ඔව්. ලැබී තිබුණු පීඩනය නිදහස් කිරීමට අවස්ථාව දෙනවා කාංචන ඩි ලිවේරාට. එවරත් ඔහුටයි ලකුණු 4. ඉතින් මේ තමයි ඔබ සඳහන් කළ පරිදි සමහර විට ක්‍රීඩකයෝ දේවල් කරද්දී ඔවුන් හිතන දේවල් වරදින්නටත් පුළුවන්. නමුත් ඒ අවස්ථාව ඔවුන්ට ලබා දිය යුතුයි. විශේෂයෙන් ඉගෙන ගැනීමේදී තමන්ට ඉගෙන ගන්න පහසුම දේ තමන්ම ඉගෙන ගන්න දේ තමන්ම කරලා ඉගෙන ගත්තොත් ඒ දේ ගොඩක් කාලයක් ඔව් පන්දු උඩ ඇදිනවා. නමුත් වාසනාවකට කාංචනගේ වාසනාවකට පන්දුව ක්‍රීඩකෙක් නොමැති ස්ථානයකපත් වෙනවා. නමුත් එතරම් හොඳ පහරක් නෙමෙයි. ඔහු කලින් එල්ල කරපු පහරවල් දෙකට වඩා ටිකක් වෙනස් පහරක් එල්ල කරේ ඔහු මේ අවස්ථාවේදී. ඔහු පිත්ත හරහට එල්ල කරපු පහරක්. ඒක තමයි පන්දුව පිත්තේක ඉතින් වැදුන්නේ නැත්තේ. ඉතින් ඕක තමයි ඔහු විසින් ඉගෙන ගත යුතු දේ. හොඳ පහරවල් දෙයක් එල්ල කිරීමේදී ඔහු කරපු හොඳ දේ අමතක කරලා නැවතත් වෙනත් පහරකට ගියා. විශේෂයෙන් පන්දු රැකීමේ ස්ථානගත කිරීමේ වෙනස නිසා විය යුතුයි ඔහු ඒ පාරට එල්ල වුණේ. නමුත් ඔහු විශ්වාස කළ යුතුයි ඔහුගේ පිත්ත කෙලින් එල්ල කර පහරවල් හොඳින් ක්‍රීඩා වුණා නම් අනිවාර්යෙන් ඒ ආකාරයෙන් ක්‍රීඩා කළ යුතුයි. තවත් ඉක්මනින් ලකුණක් ලබා ගැනීමේ අවස්ථාව අතිරේක ලකුණක් විය යුතුයි. නමුත් සජිත විතානගේ ඔහු පන්දු යවන්නේ රවුන්ඩ් විකට අන්තයෙන් දකුණත් පිතිකරුට. යම්කිසි විදියකින් ඔහුගෙත් ගෝණේ පාවීමක් තිබෙනවා පිතිකරු තුලට. යම්කිසි ආකාරයෙන් ඔහුගේ අනිත් දඟ පන්දුවන්ට වඩා පන්දු යීමේ ඉරියව්වේ කුඩා වෙනසක් තියෙන බව පෙනියනවා. ඔහු පන්දුව පතිත කරන ආකාරය, පන්දුව අතින් නික්මන ආකාරය පොඩි වෙනසක් තියෙනවා අනිත් දඟ පන්දුවන්ට වැඩි. එවරත් පිටිනට එපිටින් ලැබෙන පන්දුව තල්ලු කර හරිනවා ලොං ඔෆ් එත. තවත් ලකුණක් කාංචන ඩි ලිවේරාට. හොඳ සටනක් පිත්තත් පන්දුවත් අතර ලකුණු 31යි කඩුල්ලයි පන්දු වාර 6ක් අවසානයේදී ආනන්ද විද්‍යාලය. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්.
Heels Crest Naimeris sausage. The bite that bites back. පන්දුවර 6ක් අවසන් තවත් පන්දුවර 29ක් යැවිය යුතුයි අද දිනය අවසන් වීමට පෙර 93 වෙනි සුලෝහිත සංග්‍රාමයේ අවසන් සැසිය අප මේ ගෙවමින් සිටින්නේ නාලන්දා විද්‍යාලයේ ඉනිම ලකුණු 280යි කඩුළු 5යි. ඔවුන් පන්දුවට පහර දීමේ අවස්ථාව ලබා දුන්නා ආනන්ද විද්‍යාලයට. ඔවුන්ගේ ප්‍රථම කඩුල්ල දැවී ගියා මීට පන්දුවර දෙකකට පෙර. නැවතත් කඩුළු ලාභී ජනුල පන්දු යවන්නේ කාංචන ඩිලිවෙරාට. ජනුලගේ පන්දුවේ මේ පාලනය ඉතාම හොඳින් පාලනය කරමින් පන්දු යවනවා. ඉතින් මේ තමයි සිද්ධ විය යුත්තේ. ලකුණු ලබා ගැනීම අඩාල කරන ගමන් කඩුළු ලබා ගන්න පහසු වෙනවා. අන්ත දෙකෙන්ම ලකුණු ලබා නොදී පන්දු යවුවොත්. ඒ වගේම නව පන්දුවෙන් දඟ පන්දු යවන්නන් පන්දු යවනවා සෑහෙන්න ටිකක් වැඩි මේ කාලේදී. මේ ගැන කතා කරලා පාසල් ක්‍රීඩකයෝ කොහොමද මේක පුහුණු විය යුත්තේ නව පන්දුවත් එක්ක? ඔව් එයත් එක්තරා ස්කිල් එකක්. ඒ කියන්නේ අපි කියනවා ක්‍රිකට් වල අපි ඩෙවලොප් කරන්න try කරන ස්කිල්ස් වල එක දෙයක් අලුත් පන්දුවෙන් දඟ පන්දු යවන්න පන්දුවේ මේ වගේම පරණ පන්දුවෙන් වේග පන්දු යවන්න කොහොමද පන්දු යවන්නේ. ඉතින් ඕක ගොඩක් දුරට වැදගත් වෙනවා උන් ක්‍රීඩාවෙන් ඉදිරියට යනකොට ක්‍රීඩා සමාජ වලට ක්‍රීඩා කරනකොට. ඒ වගේම උන් ඉදිරියට ගිහිල්ලා ජාතික තලයට ගියොත් සෑහෙන වැදගත් වෙන ස්කිල් එකක් අලුත් පන්දුවෙන් දඟ පන්දු යැවීම, අලුත් පන්දුවෙන් පන්දු දඟ කැවීම. මේ දේවල් ඉගෙන ගත යුතු දේවල් අනිවාර්යයෙන්. ඒ වර පන්දුව පිටිකරු තුලට ගුවනේ පාවී එන්නේ ප්‍රබල ඉල්ලීමක් කරනවා කඩුල්ල මුවා කිරීමේ වරදට හසු කර ගැනීමට. නමුත් වෙනිසුරු අවස්ථාව ලබා දෙන්නේ නැහැ. මේ අන්තයෙන් පන්දු යැවීමේදී තියෙන අවාසිය මෙයයි. මොකද ගොඩක් අවස්ථාවල පන්දුව පතිත වන්නේ කඩුල්ලට ලෙග් ස්ටම්ප් එකට එළියෙන් පන්දුවේ පත්තු දීලා තමයි ගොඩක් වෙලාවට එන්නේ. ඉතින් ඒක තමයි තියෙන අවාසිය. මමත් දඟ පන්දු යවන්නකොට කඩුල්ලක් ලබා ගන්න. පිටිකරුට පුළුවන් පායිනේ පතිත වෙන පන්දුව අතහැරලා පහසුවෙන් අනෙක් පන්දුවට පිට යවන්න. ටිකක් වෙනස් සැලසුමක් ඔබ කිව්වත් වගේ. ඔවුන් සාමාන්‍ය තරගයේ ආරම්භයේදී මෙවැනි දේවල් පාවිච්චි කරන අඩුයි. ගොඩක් දුරට අඩුයි. අලුත් සැලැස්මක් නමුත් තාමත් සාර්ථක නැහැ. ඉතින් අපි බලමු ඉදිරියට මොනවා වේද කියලා. ආනන්ද කණ්ඩායම පන්දුවර 7ක් අවසානයේ ලකුණු 32යි කඩුළු 1යි. ඇන්කර් නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. Heels Crest Naimeris sausage. The bite that bites back. අතේ ඇති මුදලට ඇන්කර් නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇන්කර් නිව්ඩෙල් යෝගට්. නාලන්දා විද්‍යාලයට හොඳ අවස්ථාවක් තිබෙනවා. තවත් කඩුළු කිහිපයක් දවාගෙන තරගයට අවතීර්ණ වෙන්නට. ආනන්ද විද්‍යාලයට එරෙහිව මොකද කිව්වොත් ඉරුත් ගිම්ෂාන් ආනන්ද විද්‍යාලයේ දක්ෂ පිතිකරු උපනායකයා ඔහු මැද පෙළෙහි සිටිනවා. නමුත් එතනින් එහාට විශ්වාසය තිබෙන පිතිකරුවන් ඉන්නවාද කියන සැකය තිබෙනවා ආනන්ද විද්‍යාලයේ පැත්තෙන්. නැවතත් පිටිනට එපිටින් ලැබෙන පන්දුවට උඩ පන්දුවක් ලබා ගැනීමට උත්සාහයක් දරනවා. නමුත් හැකියාවක් නැහැ. ලකුණු 4ක් නැවතත් කාංචන ඩිලිවෙරාට. එතරම් පාලනයකින් එල්ල කරු පහරක් බවට පේන්නේ නැහැ. මොකද පන්දු රකින්න ඕන දෙදෙනෙක් සිටින ස්ථානයේ තමයි ඔහු උත්සාහ කරන්නේ. ඔවුන්ට ඉහළින් පහරක් එල්ල කරන්න. නමුත් පන්දු රැකීමේ දුර්වලකම නිසා ඔහුට ලකුණු 4ක් ලබා ගත්තා. නමුත් උඩ පන්දුවක් වීමට බොහෝ දුරට ඉඩ කර තිබ්බ අවස්ථාවක්. සාබර කපුගෙදර වගේ කෙනෙක් එතන හිටියා නම්. ඔව් ලංකාවේ ඒ වගේ ක්‍රීඩකයෝ කීප දෙනෙක් හිටියා. ටීම් දිල්ෂාන්, සචිත්‍ර සේනානායක, උපුල් චන්දන. තාමත් පන්දුවේ පාලනය හරියට හඳුනාගෙන නැහැ සජිත විතානගේ. ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් රඳවා තිබෙන්නේ මේ පන්දුවේ පාවීම නිසා වෙන්නට පුළුවන්. ඒ වගේම පිටිනට එපිටින් පන්දු රකින්නන් කීප දෙනෙක් රඳවා තිබෙනවා. ඒත් ඔහු පන්දු යැවීම ආරම්භ කළ යුත්තේ පායිනට එපිටින්.
ඔව් ඒතරම් හොඳ පාලනයක් සජිතට තියෙන බව පේන්නේ ගොඩක් පන්දුව ඒ කියන්නේ පිතිකරුවාම වැරද්දක් කළ යුතු පන්දු තමයි ගොඩක් කළාට එල්ල වෙන්නේ පාය පිටේ ඉන්නට ගොඩක් එළියෙන් පන්දු යවන බව පේන්නේ සජිතගේ පන්දුව පැරණි වෙමින් තිබෙන්නේ. ඉතින් පන්දුව පැරණි වීම ඔවුන්ට තමයි අවාසියක් වෙන්නේ. නව පන්දුවෙන් උපරිම ප්‍රයෝජනය ගන්නට නම් ඉලක්කය සකසා ගත යුතුයි. ඔව් විශේෂයෙන් පිතිකරුවට පන්දු තව වැඩි ප්‍රමාණයක් දැක ගන්න අවස්ථාවක් ලැබෙනවා. ඉතින් ඔවුන්ට තරගයට අවතීර්ණ වෙන්න පිතිකරුවන්ට තවත් වැඩි අවස්ථාවක් හම්බ වෙනවා මේ වගේ පන්දු යැවීමෙන් මේ වගේ කඩුල්ලට පිටින් පන්දු යැවීමෙන්. නැවතත් පෙර පරිදිමයි. ඒ අතරතුර NSL නැෂනල් සුපර් ලීග් තරගයේ අවසන් මහා තරගයේ ක්‍රියාත්මකයි දඹුල්ල කණ්ඩායමට එරෙහිව ගාල්ල කණ්ඩායම අතර ලකුණු 258ක් හඹා යන ගාල්ල කණ්ඩායම මේ වන විට 93යි කඩලු 5යි. ඔව් අපහසු අභියෝගයක් ගාල්ල කණ්ඩායමට විශේෂයෙන් මතක් කළ යුතුයි වනිදු හසරංග කණ්ඩායමට පැමිණීමත් දඹුල්ල කණ්ඩායමට පැමිණීමත් විශේෂයක් වුණා දඹුල්ල කණ්ඩායමට මේ ස්ථානයට පැමිණෙන්න. තවත් පන්දු වාරයක අවසානය 36යි 1 කඩුල්ලයි. Heels Crest Naimeris sausages, the bite that bites back. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයෝටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. දිනේ නිමාවීමට තවත් පන්දු වාර 26ක් තිබෙනවා. ආනන්ද විද්‍යාලයට පන්දුවට පහර දෙන්නට කඩුළු රැකගෙන පහර දිය යුතුයි. කඩුළුලාභී ජනුල ඉඳුසර නැවතත් කැඳවා තිබෙන්නේ පන්දු යැවීමට. ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක්. ෂෝට් ලෙග් ක්‍රීඩකෙක්. තවමත් ඔවුන්ගේ වෙනසක් සිදු වෙලා නැහැ. ඔවුන්ගේ සැලසුම ඒ ආකාරයෙන්ම සිද්ධ වෙනවා. මම විශ්වාස කරනවා පන්දුවක් දෙකක් අනිත් අන්තේනොත් පන්දු යවුවොත් වෙනසක් සිද්ධ වෙන්න පුළුවන්. මොකද මේ අන්තයෙන් පන්දු යැවීමෙන් තියෙන අවාසිය ඉස්සෙල්ලා සඳහන් කරා වගේ කඩුල ලබා ගන්න තියෙන අවස්ථාවන් ගොඩක් අඩුයි. පෙනෙන්නට තිබෙනවා තවත් ලකුණක් ලබාගෙන අනෙක් අන්තයට මාරු වීමේ අවස්ථාව අශින්ස නායකට ඔහුගේ ලකුණු ලබා ගැනීම ආරම්භ වෙනවා. අපි බලමු කපු ඔබ පවසමින් හිටපු දේ මේ පන්දුව අපිට නැවතත් නරඹන්න පුළුවන්. නාලන්ද කණ්ඩායමට පන්දුව ගොඩක් පිට ඉන්නට ගොඩක් එළියෙන් පතිත වෙන්නේ පන්දුව. ඉතින් දවා ගැනීමට කිසිම අවස්ථාවක් නැහැ මේ පන්දුව. වේගවත් පාරක් කාංචන ඩිලිවෙරාගේ පිටෙන් ලකුණු 4ක් ඔහුට අලංකාර ඩ්‍රයිව් කිරීම වේගවත් පාරකින්. නාලන්ද කණ්ඩායමට තර්ජනයක් එල්ලවන ආකාරය පේනවා. කාංචනගෙන් පන්දු 22 ලකුණු 25ක් ලබාගෙන තිනවා. ඊටාම හොඳ ප්‍රහාරාත්මක පිටිකරණයක් දෙනවා. පන්දු යවන්න පිටුපසින් කිසිම ක්‍රීඩකෙක් නැති අවස්ථාව ගොඩක් අවස්ථාවල නැහැ. ඉතින් හොඳ ස්ථානයක් ඔහු යොදාගන්නේ ලකුණු රැස් කරන්න. ඒ වගේම ඔහුගේ ඉදිරි පාදයට පන්දුව ලැබෙන සෑම මොහොතකම බියෙන් නැතිව වේගයෙන් ඩ්‍රයිව් කිරීම සිදු කරනවා. ඉතින් ඔබ සඳහන් කළා වේග පන්දු යවන්නෙක් හොඳින් පන්දු යවමින් හිටියා නාලන්දා විද්‍යාලයේ නායකයා. නැවතත් වේගවත් ඩ්‍රයිව් කිරීම එක් ලකුණක්. ඉතින් අප දුටුවේ නැහැ පසුපාදයේ හුව පරිශ්‍රණයට ලක් කරනවා. ඔව් විශේෂයෙන් දඟ පන්දු යවන්නන්ට කාංචන පන්දු යවන්න නොදී ඉක්මනින් ලකුණු රැස් කරන්න උත්සාහ කරනවා. ඔවුන්ට එක ස්ථානයකට පන්දු යවන්න නොදී ඔහු ක්‍රීඩා කරන්න උත්සාහ කරන බවක් තමයි පේන්නේ. සඳහන් කරපු ආකාරයට නායකයා ඉතා හොඳ පන්දු වාර දෙකක් වේග පන්දු වාර දෙකක් යොමු කරමින් සිටි අවස්ථාවේ තමයි පන්දු වාරය නැවැත්තුවේ. ඉතින් මම විශ්වාස කරනවා තව පන්දු වාර දෙකක් පමණ චනුල්ගෙන් පන්දු යවුවා සමහරට කඩුල්ලක් එහෙම නැත්නම් අනිත් අන්තෙන් හෝ කඩුල්ල ලබා ගන්න අවස්ථාවක් තිබ්බා.
ඔවුන් එය සලකා බැලිය යුතුයි. සමහර විට කෙටි පන්දු කිහිපයක් යවලා දැන් කාංචන හොඳින් ඉදිරිපාදයේ ක්‍රීඩා කරන නිසා. ඔව් කාංචනට පන්දු කිහිපයක් ඒ කියන්නේ පිත්තේ නොවැදී ගිය පන්දු කිහිපයක්ම එල්ල වුණා චනුල්ගේ පන්දු යෑමෙන්. නමුත් එවර තරමක් හොඳ පන්දුවක්. ඉතින් ඔබ කිව්වත් වගේ රවුන්ඩ් එකට අන්තිම මේ පන්දුව යවුවේ 9 වෙනි පන්දු ආරේ අවසානයේ 42යි කඩුල්ලයි. ඔව් අපි මින් පෙර දුටුවා නාලන්දා විද්‍යාලයේ ශතකලාභීන් මේ සුලෝහිත සංග්‍රාමය තුල. මේ ඉන්නේ ආනන්ද විද්‍යාලයේ ශතකලාභීන් ජී.පී. සුමනදාස, තිලාන් විජේසිංහ, ප්‍රසන්න අමරසිංහ, අවිෂ්ක ගුණවර්ධන, තිල්න කණ්ඩම්බි, ඩී කුලරත්න, මහේල උඩවත්ත, පී බොතේජු, අමල් ඇතුළත් මුදලි, ආර් විජේතුංග, දිනේෂ් චන්දිමාල්, දනුක පතිරණ, සම්මු අශාන්, නිසල් ෆ්‍රැන්සිස්කෝ, කමිෂ් නිර්මාල්. ඔහුත් චන්දිමාල් පරපුරේම කෙනෙක්. අවසන් වරට ශතකයක් වාර්තා කළේ ආනන්ද විද්‍යාලය වෙනුවෙන්. මේ අතරින් මහේල උඩවත්ත ඔබත් සමගින් ක්‍රීඩා කළ බව ඔබ කිව්වා දවල්. ඔව් විශේෂයෙන් මහේල උඩවත්ත, දමිදු කුලරත්න, තිල්න කණ්ඩම්බි මාත් එක්ක ක්‍රීඩා කරපු ක්‍රීඩකයෝ. ඉතින් හොඳ ක්‍රීඩකයන් ලංකාවට ක්‍රීඩා කරපු ක්‍රීඩකයන් කීප දෙනෙක්ම ශතකලාභීන් විදියට ඉන්නවා. නමුත් විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ වසර 5කින් ශතකයක් ලබාගෙන නැහැ. ඒක තමයි විශේෂම දේ. ගොඩක් දෙනෙක් කතා කරනවා ආනන්ද විද්‍යාලයේ ක්‍රිකට් පසුබැස්ම ගැන. ඉතින් ඔවුන් ඉක්මනින් ඒ ගැන සලකා බලාවිය කියලා අපිත් බලාපොරොත්තු වෙනවා. මොකද ආනන්ද නාලන්ද විද්‍යාල දෙකෙන් ක්‍රීඩකයන් නිර්මාණය වීම ජාතික මට්ටමේ ක්‍රිකට් ක්‍රීඩාවට ඉතාම වැදගත්. අනිවාර්යයෙන්ම ආනන්ද නාලන්දාව සහ අනිත් පාසල් සියලුම පාසල් වල ක්‍රිකට් ක්‍රීඩාව දියුණු වීමෙන් ශ්‍රී ලංකාවට අන්තර්ජාතික තරඟාවලි වලට ක්‍රීඩකයන් බිහි කිරීමට සෑහෙන වැදගත් වෙනවා. මොකද අපේ පාසල් ක්‍රිකට් තමයි අපේ තියෙන බේස් එක, අපේ තියෙන ශක්තිය පාසල් ක්‍රිකට්. එතනින් තමයි අපේ ක්‍රිකට් ක්‍රීඩාව පටන් ගන්න. ඉතින් ගොඩක් වැදගත් පාසල් ක්‍රිකට් ක්‍රීඩකයෝ බිහිවීම, පාසල් ක්‍රිකට් තව තවත් දියුණු වීම. ඔව් නාලන්ද විද්‍යාලයේ නායකයා අපට ඇහුම්කන් දී තිබෙනවා කපු. නැවත ඔහු පැමිණ තිබෙනවා පන්දු යවන්න. හොඳ තීරණයක් මගේ විශ්වාසය අනුව. චනුල් පළවෙනි පන්දුවාර දෙක ලකුණු කීපයක් ගියත් හොඳ පන්දුවාර දෙකක් යොමු කර ඉතින් මේ පීඩනේ නැවතත් එල්ල කරන්න පුළුවන් වුණොත් චනුල්ට ගොඩක් වැදගත් වෙයි නාලන්ද කණ්ඩායමට තවත් කඩුල්ල ලබා ගන්න. කිව්වත් වගේම හොඳ පන්දුවක් කාංචනට. නමුත් පිට ඉන්න ගැන හොඳ අවබෝධයක් ඔහුට තිබෙන හැඩයි. කෙසේ වෙතත් වාසනාවත් එතන තිබුණා කියලා හිතෙනවා. තවත් අඟල් කිහිපයක් ඇතුළතට ආවා නම් සමහර විට කඩුල්ලේ වදින්නටත් ඉඩ තිබුණා. ඔව් පන්දු අලුත් පිට වේග පන්දු යවන්න කීප දෙනෙක් යොදා ගැනීම වැදගත්. මේ තනතිරුව විශේෂයෙන් වේග පන්දු යන්නට යම්කිසි සහයෝගයක් තියෙන තනතිරුව. ඉතින් මේ කාලගුණයත් එක්ක වේග පන්දු යවන්න පන්දු යැවීම වැදගත් වෙයි ගොඩක් දුරට. ඔව් හොඳින් පෙනෙන්නට තිබෙනවා කාංචනගේ වේග පන්දු යවන්නන්ට එරෙහි තත්ත්වය. ඉතින් මේ වාසියක් හැටියට යොදාගත යුතුයි නාලන්දා විද්‍යාලය. ක්‍රීඩකයන් ගැන කතා කළා අපි. අප දුටුවා ශතකලාභීන්ගේ ලැයිස්තුවේ ආනන්ද විද්‍යාලය වෙනුවෙන් දිනේෂ් චන්දිමාල් සහ කමේෂ් නිර්මාල්. ඔහුගේ බාලම සොයිරත් අයි ශෂිමාලුත් මේ තරගයට ක්‍රීඩා කරනවා. අප දුටුවා පන්දු යවන කඩලු දෙකක් දවාගත්ත අදිනේ. අපි බලමු ඔහුටත් සතකයක් ලබා ගන්න අවස්ථාවක් තියෙද කියලා. පවුල් ගැන කතා කළත් සෑහෙන පවුල් ප්‍රමාණයක් මේ තරගයේදී දස්කම් දක්වා තිබෙනවා මහා ක්‍රිකට් තරගයක් හැටියට. විශේෂයෙන් රණතුංග පවුල, සමරවීර පවුල, කළුපෙරුම පවුල, දැන් මේ වෙනකොට චන්දිමාල් පවුලත්. අයියා නවසීලන්තේ ලංකාව වෙනුවෙන් ක්‍රීඩා කරනකොට මල්ලි ආනන්ද වෙනුවෙන් ක්‍රීඩා වදිනවා මහා තරගයේ. එවර පායින්නට වැඩි පන්දුව පහසුවෙන්ම තල්ලු කර හරිනවා ස්ක්වෑර් එක වෙතින් ලකුණු 4ක් ආශින්ස නයිනායකගේ පළමු 4 පහර වාර්තා වනවා එලෙසින්. පායින්න පැත්තෙන් එල්ල කරපු පන්දුවට ඉතාම හොඳ පහරක් මදක් ගෝණෙන් ගිය පාරක් වුණත් ස්ථානගත කිරීම ඉතාම හොඳයි. පළවෙනි 4 පහර අශින්ස සමාවෙන අශින්සට.
පිතිකරුවන් දෙදෙනා වමත් සහ දකුණත් පිතිකරුවන්. ඉතින් පන්දු යවන්නට පහසු නැහැ. Tamanගේ ඉලක්කය සකසා ගන්නට. නමුත් එය නිදහසට කරුණක් නොවේ. යම් කිසි නිදහසක් ලබා දුන්නොත් ඔවුන් මේ පීඩනෙන් එළියට එනවා. වර සංනිවේදනයේ ගැටලුවක් තිබුණා පිතිකරුවන් අතර. ඔව් ඉක්මන් ලකුණක් කරා පැතිමාරු කරන්න උත්සාහ කරා. නමුත් මම හිතන්නේ එතන ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. සංනිවේදනයේ දුර්වලතාවය මෙන්න බලන්න. ඔව්. නැවත බාර දෙද්දී ඔහුට අවස්ථාව තිබුණා ඇතුළට එන්නට සීමායිර ඇතුළට. කෙසේ වෙතත් ආරක්ෂිතයි. ආනන්ද කණ්ඩායමත් අභියෝගය හොඳින් බාරගෙන තියෙන බව තමයි පෙනියන්නේ. මොකද ලකුණු ලබා ගැනීම සාමාන්‍ය ඔවුන් නාලන්ද කණ්ඩායම සමගම සමසමව යනවා. ලකුණු 4.78ක් ලකුණු ලබා ගැනීම සාමාන්‍ය. මේ වේගය තබා නොගත හොත් සමහර විට නාලන්දා විද්‍යාලය ආනන්ද විද්‍යාලයේ කරවුඩිනුත් යන්නට ඉඩ තිබෙනවා. ඉතින් ලකුණු ලබා ගැනීමත් ඉතාම වැදගත්. පන්දු අර 10ක් නිමයි 48යි එක් අඩුල්ලයි. Heels Crest Naimeris sausages, the bite that bites back. Anchor New Delhi yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි. අතේ ඇති මුදලට Anchor New Delhi yogurt. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 probiotics සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ආනන්ද විද්‍යාලයේ පන්දුවර 10ක් අවසාන වුණේ ලකුණු 48යි එක් කඩුල්ලයි. ආශින්ස නයිනායක සමගින් කාංචන කඩුල්ල රැඳී සිටින ක්‍රීඩකයින් දෙපළ. දෙවිගේ ක්‍රීඩක විදුන විජේ බණ්ඩාර ලකුණු 13කට ජනුලි දුසරුගේ පන්දුවේම හැම යලිතරක් ජනුල කැඳවනවා. යතරතුර මාත් සමගින් විස්තර කතනයට යලිතරක් එක්කස් වනවා. ප්‍රියන්ත උදේරත්න සුබ සන්ධ්‍යාවක් ප්‍රියන්ත. සුබ සන්ධ්‍යාවක් චමිතද. පෙරපාදේ ආරක්ෂාකාරී ක්‍රියාපිළිවෙතක් ක්‍රීඩකයා ආසන්නයේ පන්දු රකින්න යොදවාගෙන හොඳ පීඩනයක් නිර්මාණය කරන්න හොඳ උත්සාහයක නිරත වෙනවා ජනුල. ඔව් මම හිතනවා ඔහු ඉතාමත් හොඳ ඉලක්කයක පන්දු යවන ආකාරයක් ඔහු ප්‍රදර්ශනය කරා. නමුත් මම හිතනවා වේග පන්දු යවන්න ඉදිරියේ පිටිකරවන්න ඉතාමත් හොඳින් ලකුණු රැස් කරන ආකාරයක් අපි දුටුවා. විශේෂයෙන්ම මෙවැනි ආකාරයේ ඉක්මන් කඳුළු අතර දිවයාම තුලින් ක්‍රීඩකයා ආසන්නයේ කොපමණ ආකාරයේ කොපමණ සංඛ්‍යාවක පන්දු රකින්න ප්‍රමාණයක් යෙදුවත් ඒ මානසික මට්ටම විදහාරන්නට පුළුවන්. මොකද එක ලකුණ දෙක තමයි විශාල ලකුණු සංඛ්‍යාවක් කරා යන පදනම හදන්නේ. ඔව් පැහැදිලිව මම හිතන්නේ ඒ තුලින් පන්දු යවන්නට හොඳ පීඩනයක් ලබා දිය හැකි. නමුත් ඒ වගේම ඔවුන් දෙදෙනා සැහැන්න කල්පනාකාරී විය යුතුයි. මොකද ඔවුන්ගේ කඩුල්ල ඒ එක ලකුණකට වඩා ඉක්මන් ලකුණකට වඩා ඉතාමත් වැදගත්. ඉතින් මම හිතන්නේ ඔවුන් හරියට පන්දු රකින්නා කවුද? ඒ වගේම ඒ ස්ථානයේ Tamanට අන්ත දෙක මාරු කර ගැනීමට හැකියවන කාල වේලාවක් තියෙනවද නැද්ද කියන එක ගැන මම හිතන හොඳ අවබෝධයක් තිබිය යුතුයි මෙවැනි ඉක්මන් ලකුණු ලබා ගැනීමේදී. විශේෂයෙන්ම දැන් අද දවසේදී තව එක් කඳුලක් හෝ කඳුළු දෙකක් දැවි නොගියොත් ආනන්දයේ පැත්තෙන් හෙට දවසේදී විශේෂිත වූ සැලසුමක් ක්‍රියාත්මක කරන්න වෙනවා. අනිවාර්යයෙන්ම නාලන්ද පන්දු යවන්නට මේ සම්බන්ධතාවය පිටියෙන් ඉවත් කරන්නට. ඔව් අනිවාර්යයෙන්ම එසේ විය යුතුයි. ඒ වගේම මම හිතනවා මේ වර්ෂාවට නැවතිච්ච කාල වේලාව සෑහෙන නාලන්ද කණ්ඩායම පස්සට ඇද ගත්තා කියන එක තමයි මම දකින්නේ. මොකද වුන් අර ඒ අවස්ථාවේ ගොඩ නගාගත් ඒ ආත්ම විශ්වාසය, ඒ කොන්ෆිඩන්ස් එක තුලින් ඔවුන්ට තරඟයේ ඉදිරියට ගෙන යාමට අවස්ථාව ලැබුණා නම්, හැකි වුණා නම් මම හිතනවා ඒ විශ්වාසයත් සමග ඔවුන්ට ආනන්ද කණ්ඩායමේ පිටිකරවන්න හොඳ පීඩනයක් දෙන්නට අවස්ථාවක් තිබුණා. නමුත් අර ලොකු බ්‍රේක් එකක්, එහෙම නැත්නම් විවේකයක් ලැබිච්ච නිසා අර ක්‍රීඩකයන්ගේ පවා, විශේෂයෙන් නාලන්ද කණ්ඩායමේ ක්‍රීඩකයන්ගේ පවා පොඩ්ඩක් අර මානසිකත්වයේ උන් අර ඇඟ රිලැක්ස් කරනවා කියලා අපි කියන්නේ, සැහැල්ලු කරනවා. ඒතර ඒකෙන් නැවත තරගයට අවතීර්ණ වෙන්න ටිකක් අපහසුයි. ආනන්දේ කතාබහ අතරතුර අර්ධ ශතකයේ වාර්තා කර ආනන්ද ඉනිමේ. දැන් පන්දු වාර 11ක නිමාව ආනන්ද කණ්ඩායම 50යි එක් කඩුල්ලකට.
Heels Crest Naimeris sausage, the bite that bites back. ඇංක නිවඩෙල් යෝගට් යෝගට් එකක් විතරක්ම නෙමෙයි අතේ ඇති මුදලට ඇංක නිවඩෙල් යෝගට් එකක් විතරක්ම නෙවෙයි DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක් ඇංක නිවඩෙල් යෝගට් පන්දුවාර 11ක් අවසානයේ ලකුණු 50යි කඳුලකට ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම යලිත් වරක් තිසර කැඳවනවා පන්දු යැවීම සඳහා මේ අන්තයෙන් පන්දු යැවීම සිටි නායක චනුල් අතුකෝරට අනතුරුව පන්දු යැවීම වෙනසක් සිදු කරන්නට අවකාශය උදා කරගෙන තිබෙනවා මම හිතනවා පන්දු යවන්නටත් යම්කිසි අවබෝධයක් තියෙනවා දැන් මේ පිටිකරුවන් අටිය ලකුණු අතරට එන්නට උත්සාහයක් දරනවා කියන එක. මොකද උන් ඉතාමත් හොඳින් ධනාත්මක ආකාරයෙන් විශේෂයෙන් ඉදි කාංචන කැපි පේනවා ලකුණු ලබා ගැනීමේදී. නමුත් අපි ගොඩක් අවස්ථාවේ දැක්ක දෙයක් තමයි මේ පිටිකරුවා මොකද කඩුල්ල වෙතට පන්දු යවන ආකාරයක් නෙමෙයි අපි දකින්නේ. ගොඩක් කඩුල්ලෙන් ඉවතට පන්දු යවන ආකාරයක්. ඒ කියන්නේ පිටිකරුවන්ව විශේෂිත දුර්වල පහරවලට යොමු කරන්නට තමයි පන්දු යවන්න උත්සාහය දරන. මම හිතනවා ඊට වැඩිය සාර්ථක වෙන්නට හැකියාවක් තියෙන උන්ට ඇත්තටම හොඳ ඉලක්කයක කියන්නේ කඩුල්ල වෙතට පන්දු යැවීම තියෙනවා නම්. නමුත් අපි ගොඩක් මේ පන්දු වල අපි දකින්නේ ගොඩක් ඉවතින් යන ආකාරය. යලිතරක් පිළිෙනට එපිටින් ඔබ සඳහන් කළ කාරණාවට මාත් යමක් එකතු කරහොත් මොකද චනුල් ලතුකෝර එක්කාන්තයෙන් පන්දු යන අවස්ථාවේදී මාත් දුටුවා පිළිෙන එපිටින් පන්දු යෑම උපක්‍රමයෙන් නිරන්තරයෙන් භාවිතා කරා මොකද ඕස්ටම්ප් එක පැත්තෙන් ක්‍රීඩකයන් 7 දෙනෙක් යොදවාගෙන පන්දු යෑම සිදු කරන ආකාරයක් මාත් දුටුවා. ඔව් ඇත්තට මම හිතනවා උන්ට ලකුණු 280ක් උන්ට ක්‍රීඩා පූර්වයේ තියෙනවා. ඉතින් එවැනි තත්ත්වයක් යටතේ ඔවුන් දන්නා මේ ක්‍රීඩා තරඟ වාරය ගැන සංසන්දනාත්මකව හොඳ අවබෝධයක් ලබා ගත්තයින් පස්සේ මොකද ආනන්ද කණ්ඩායම යම් ප්‍රමාණයක පසුබසින් සිටිනවා කියන්නේ. එවැනි අවස්ථාවකදී උන් අනිවාර්යයෙන්ම අපි කියනවා ඇටැක් කරන්න ඕනේ. එහෙම නැත්නම් හොඳ පීඩනයක් ලබා දිය යුතුයි ආනන්ද කණ්ඩායමට. නමුත් එහෙම දෙයක් වෙන ආකාරයක් අප දකින්නේ ඉතාමත් දුර්වල පන්දු යැවීමක්. මේ නොවේ සිදුවේ යුත්තේ ආක්‍රමණශීලී ක්‍රීඩා පිටයක් සකස් කොට තිබුණත් පන්දු යවන්නත් ඊට සරිලන පරිදි පන්දු යෑම සිදු කළ යුතුයි. පැහැදිලිවම. මොකද මේ ආකාරයේ ඕනෑම පිටිකරුවෙක් පහරක් එල්ල කිරීමට හැකියාව තියෙනවා. නමුත් එහෙම නෙමෙයි. පන්දු යවන්නගේ අදහස නායකයාගේ අදහස විය යුත්තේ කඩුල්ල වෙතට යොමු කරමින් පිටිකරුවාට පීඩනයක් එල්ල කරනවා. මෙවැනි පන්දු වලින් කිසිම පීඩනයක් නැහැ පිටිකරුවෙකුට. ඉවර යම් කිසි ආකාරයේ දෝලනයක් නැහැ. පිටිකරුවා පන්දු වෙතට යොමු නොවූ ආකාරයක් අපිට පේනෙන්නට තිබෙන්නේ. ඒ වගේම මට පේන තව දෙයක් තමයි දැන් අපි මේ පන්දුවවලදී දැක්කා සාමාන්‍යයෙන් වයිඩ් අවුට්සයිඩ් ඔෆ් ටම්ප්. එතන පිටිකරුවාගේ ශරීරයට ගොඩාක් ඉවතින් වැඩිපුර පන්දු යොමු කරන අවස්ථාවක්. නමුත් එහිදී පිටිකරුවා උත්සාහයක් දැරුවේ නැහැ කඩුල්ලෙන් ඉවතට ඉඳගෙන ඉතාමත් සැහැල්ලුවෙන් පන්දුවට පහර දෙන්නටවත්. ඔහු සාමාන්‍ය ආකාරයෙන් පන්දුව. නමුත් මේ කඩුල්ල රකින්න කඩුල්ල වෙතටගෙන මේ ආපු ප්‍රතිඵලය කුමක්ද දන්නේ නැහැ. උන් බලාපොරොත්තු වුණේ. මොකද්ද ඔවුන් එයින් අදහස් කරේ කියලා. මොකද කඩුල්ල රකින්න කඩුල්ල වෙතට රැගෙන ඒම. ඒ තුලින් මම හිතන්නේ පන්දුව වෙනකොට තවත් අනවශ්‍ය පීඩනයක් තියෙනවා. මොකද ඔහුට ඉලක්කය තවත් කඩුල්ල වෙතටම ගන්න සිදු වෙනවා ඔහුට. සඳහන් කරා පමණයි යලිතරක් රුසිරු විලෝචන තමගේ සුපුරුදු ස්ථානයට යොමු වෙන ඒත් එක්කම දැන් මේ ආරම්භක පිටිකරණය පිළිබඳ යමක් සඳහන් කරොත් නිත්‍ය ආරම්භක පිටිකරුවා තමයි ආශින්ස නයිනායක සමගින් විදුන විජේ බණ්ඩාර. මේ කාංචන තමයි උසස් වීමක් සහිතව පිටිකරණ පැමිණ සිටින ක්‍රීඩකයා. ඉතින් මේ උසස් වීමට හොඳ සාධාරණයක් ඉටු කොට තිබෙනවා. පන්දු 23කින් පන්දු 33කින් ලකුණු 28ක් ඔහු ලබාගෙන මේ නොදවි කඩුවල රැඳී සිටිනවා. මම හිතන්නේ ඔහු පන්දුවල පහදිච්ච පැමිණිච්ච වෙලාවේ සිටම ඉතාමත් ධනාත්මක ආකාරයෙන් පන්දුව පිළිගන්නේ. කිසි විටකත් ඔහු මට ඉතාමත් දර්ශනීය ස්ක්වයර් ඩ්‍රයිව් පහරක්. ඔව් මම හිතනවා ඔහුට ලැබෙන දුර්වල පන්දුවකට ඔහුට ඔහුගේ ශරීරය වෙතට පන්දුව පැවුනොත් අනිවාර්යයෙන්ම ඔහු ඉතාමත් හොඳින් පිත්තේ පූර්ණ මුහුණතර පන්දුව ලබා ගන්නවා. මම හිතන්නේ එවැනිම ඒ ආකාරයෙන් අපි දැක්කා පන්දු රකින්නෙක් සිටියත් ඒ අවස්ථාවේදී ඔහුටත් ලබා ගැනීමට නොහැකි තරමට වේගෙන් පන්දුව 40 සීමාව වෙතට ගියේ. මොකද අප දකින ස්වීපර් කවහිත් ක්‍රීඩකයෙක්. විශේෂයෙන්ම අපි මේ කණ්ඩායම් දිත්තේම ආරම්භක වේග පන්දු යන සුසංයෝගය ගැන කතා කරොත් ආනන්දේ පැත්තේ වේග පන්දු යන සුසංයෝගය නාලන්ද පිටිකරුවන් හොඳින් හඳුනාගත්තා. පන්දු රැකීමේ තමයි ගැටලුව ආවේ දැන්.
නාලන්ද පැත්තෙන් ගත්තොත් තවමත් මේ ආරම්භක වේග පන්දයන්ගේ සුසංයෝගය ක්‍රමයෙන් තමයි පිතිකරුවන් හඳුනා ගන්න. හැබැයි පිතිකරුවන් ඒ පීරියට හසු වෙන්නේ නැහැ. ඔව් ඇත්තටම මම හිතනවා ඔබ නිවැරදි. මොකද ආනන්ද පන්දු යවන්න මීට වඩා හොඳ ඉලක්කයක නියමිත ස්ථානයක පන්දුව පතිත කරා කියලා මම විශ්වාස කරනවා. 12 වෙනි පන්දුවාරේ අවසන් පන්දුව පිතිකරු වෙතට පන්දුවාරේ නිමයි 55යි එක් කඩුවලකට ආනන්ද කණ්ඩායම. Heels Crest 9mm sausages, the bite that bites back. ලකුණු 55 කඩුල්ලයි ආනන්ද විද්‍යාලය කණ්ඩායම පන්දුවාර 12ක අවසානයේ ආශින්ත සමගින් කාංචන කඩුල්ලේ නොදෙවි රැඳී සිටින ක්‍රීඩකින් දෙපළ ප්‍රියන්ත දැන් තමයි අද දිනේ හරිම උණුසුම අපිට දැක බලා ගන්නට තිබෙන්නේ කොළඹ සිංහල සමාජ ක්‍රීඩා පිටියේ අතුරු සිදුරු නැතුව ක්‍රීඩාංගනේ සෑම අස්සක් මුල්ලක් නැරම දෙපිලීම ප්‍රේක්ෂකයන් අපිට දැක බලා ගන්නට තිබෙනවා. මම මේ තව දෙයක් එකතු කරොත් මොකද මම ওই ක්‍රීඩා ගාර පැත්තට ගිහිල්ලා ආවේ සමිත. ඔය ඉස්සරහා පොඩ්ඩක් හිස් වගේ පෙනුනට ගොඩක් දෙනෙක් ඉන්නේ පිටිපස්සේ. ඒක මම හිතන්නේ මේ කැමරා කාචිට හම්බ වෙන්නේ නැහැ. මොකද ගොඩක් දෙනෙක් පිටිපස්සේ හිටගෙන සිටින්නේ. ඒ නිසා නමුත් මම හිතනවා මේ සියලුම ක්‍රීඩා ගාර අතුරු සිදු නැතුව ඇත්තටම පිරලා තියෙනවා. ඒ පිටිපස්සේ ඉන්න අයගේ නැටුම් ගෑම් හැකියාව නම් හොඳට බලා ගන්න පුළුවන් ඇති මේ ප්‍රේක්ෂකාගාරවල ඉන්න පිරිස වල. ඇත්තටම. ඔව්. මම හිතනවා ඔවුන් උපරිම වින්දනයක් ලබන අවස්ථාවක් දවසක්. පන්දුවාර 12යි 55යි කඩුල්ලයි ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. ශිම කාලගුණයෙන් යම් කිසි ආකාරයේ බාධාවක් එල්ල වුණත් තරගයේ අවසන් මිනිත්තු කිහිපය හෝ මෙලෙසින් ක්‍රියාත්මක කිරීමට හැකියවීම ලක්ෂණයක් හොඳ පන්දුවක්. නායක ශනුල් අතකෝරළගේ ආගමනය හොඳ පීඩනයක් නිර්මාණය කරන්නට මම්පෙත් පුරණාකාරයක් අපිට දැක බලා ගන්නට පුළුවන්. හොඳයි මේ පන්දුවේ හොඳ ආරම්භයක් ඔබ කිව්වා. කලබන් ඉතාමත් හොඳ ස්ථානයක ඒ වගේම හොඳ වේගයකුත් තිබ්බයි පන්දුවේ. පිටිකරු යම් කිසි ප්‍රමාද වෙච්ච ආකාරයකුත් පෙන්눔 කරන මේ පුනරුපණය අපිට පේනවා. ඒගොල්ලන් පන්දුවේ හොඳ දෝලනයක් තියෙනවා. පන්දුවේ පතිතෙන් පස්සේ පන්දුව ගිය ආකාරය පොඩි සුපිරකින් දෙදෙනයි වයිට් ගලේ ක්‍රීඩකෙක් සමගින් ඉවර පසුපස පාදයට යන්නේ පන්දුව සානගත කිරීම ආශිංස නායිනායක සාර්ථකයි ඉවර. ඔගේ ආශිංසගේ පිටේ ඉවරදාරේ වැඩි ලකුණු 4ක් හැටියට පරිවර්තන වුණත් මම හිතනවා හොඳ විශ්වාසයකින් මේ පන්දුව පිළිගත් ආකාරයක් නෑ. මම හිතන්නේ මේ අපිට විශේෂයෙන් සැලකිලිමත් විය යුතු කාරණයක් තියෙනවා. ඒ තමයි මේ වේග පන්දුව යන මේ නායකයා පාට ඒ කියන්නේ සාමාන්‍ය සුදු පාට නෙමෙයි වෙනස් පාටක ලේන්සුවක් ඔහුගේ කලිස්සමේ රඳවා තබාගෙන තමයි පන්දුව යන්නේ. මම හිතන්නේ අය විනිශ්චයකාරවරුන්ගේ අවධානයට යොමු යුතු කාරණයක් එය. සාමාන්‍යයෙන් තරඟ නීති රීති වලට අනුව ඔහුට ඒ ආකාරයෙන් වෙනස් ආකාරයක වෙනස් කලරයක එහෙම නැත්නම් වෙනස් වර්ණයක ලේන්සුවක් ඒ ආකාරයෙන් පැළඳවියට තහනම්. නමුත් මේ දක්වා අපට පෙනෙන ආකාරයට පිටියේ විනිසුරුන් දෙපළට මේ පිළිබඳ තරම් අවධානයක් යොමු වෙන්නේ නැති හැඩක් තමයි පෙනෙන්නට තිබෙන්නේ. 4.72ක දල වේගයක් මෙන්න විට ආනන්ද කණ්ඩායම පවත්වා ගනිමින් ක්‍රීඩා කරන්නේ. ශ්‍රීම නාලන්ද මුල්ලිනීමේදීත් අප මෙවැනිම ආකාරයේ ලකුණු ලබා ගැනීම දල වේගයක් දුටුවා. මේ මෙලෙසින්ම මොවුන්ගේ පළමුවෙනිම නිමාවන්ට පවත්වා ගන්න පුළුවන්. බොහෝ විට පළමුවෙනිමේ ජයග්‍රහණයක් කරා යන්නට මාවත විවරවන්නට පුළුවන් ගියා මා පෞද්ගලික සිත. නමුත් මම දැකින මෙන්න මෙහෙම දෙයක්. තාම දුර වැඩි. ඒකට නමුත් මේදී විශේෂත්වයක් මම දකින්නේ නාලන්ද කණ්ඩායමේ පිටිකරුවන් මේ අවස්ථාව වන විට මේ ආකාරයේ ලකුණු ලබා ගැනීම දල වේගයක් පවත්වාගෙන ගියේ නෑ. මේ 4.66ක හෝ ලකුණු ලබා ගැනීම දල වේගයක් ඉන්නේ තව ඕවර් ටිකක් අර එරංග සහ කුෂ්මිත පන්දුවට පහර දෙන අවස්ථාවේදී. නමුත් මේ අවස්ථාවේදී කඩුල්ල දැවිගත් ආනන්ද කණ්ඩායමේ මේ පිටිකරුවන් විශේෂයෙන්දී කාංචන ඉදිරියෙම සිටිනවා. ඔහු සෑහෙන හොඳ ලකුණු ලබා ගැනීමේ දල වේගයක් මොකද විශේෂයෙන් උඩ දුර්වල පන්දුවක් ලැබුණොත් අනිවාර්යයෙන්ම ඊටමත් සාර්ථක ආකාරයෙන් යොමු කරනවා. දැන් මේ අවස්ථාවේදී අපිට ගෙන ඉතාමත් හොඳ පන්දුවක් මම හිතනවා යම් ප්‍රමාණයක මේ පිටිකරුවන් පොඩක් ඔවුන්ගේ ක්‍රිකට් ලකුණු ලබා ගැනීම වේගය අඩාල කිරීමට
තරම් චනුල් මං හිතන්නේ තමත් හොඳ පන්දුවරක් යොමු කරනවා. විශේෂම ආරම්භයේ පටන් අප දුටුවා හොඳ ඉලක්කයක් සහ පතිතයක් හොඳින් පවත්වා ගත ආකාරය. අනවශ්‍ය වේගයකට වඩා නිසි පතිතයක් සෑම මොහොතකදීම චනුල් අතකොර මේ පන්දුවාරය තුළදී පවත්වා ගැනීම පන්දුවේම සිදු කරා. පන්දුවාරයේ අවසන් 59ක් කඩුල්ලයි ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම. ප්‍රියන්ත මාර්තුවේ ක්‍රිකට් වසන්තය කියන්නේ වෙනම අසිරියක් ගන්න කාල වකවානුවක්. අපිට දැක බලා ගන්නට පුළුවන් මේ තරඟ ඇතන ආකාරය ලැබෙන මාර්තු මාසේ 12 වෙනිදා SSC ක්‍රීඩා පිටියේදී ආනන්දේ සහ නාලන්දේ එක්දින තරඟවලදී හමු වෙන ඉන් අනතුරුව 144 වෙනි නිල්මහා සටන රාජකීය විද්‍යාලයේ සහ ශාන්ත තෝමස් අතර 16 17 18 ඉන් අනතුරුව ආදරවන්තයින්ගේ සටන ඉන් අනතුරුව අපිට දැක බලා ගන්න පුළුවන් කන්ද උඩරට සටන මෙවැනි ආකාරයේ තරඟ ගණනාවක් papare.com ඔස්සේ ඔබ වෙතට සජීව ගෙනෙන්නට සියලු වැඩ කටයුතු අප සූදානම් කර තිබෙන ප්‍රියන්ත. ඔව් ඇත්තටම මම හිතනවා මේදී විශේෂ ගෞරවයක් හිමිය යුතුයි papare.com ආයතනයට. මොකද ඒට හේතුව තමයි මොකද මේ පාසල් සමයේ පාසල් යෞවනයේ සිටින ක්‍රිකට් ක්‍රීඩකයන්ට ඔවුන්ගේ දක්ෂතාවයන් ඉදිරිපත් කිරීමට ඔවුන්ට යම්කිසි ඔවුන්ගේ තියෙන දක්ෂතාවයන් ප්‍රදර්ශනය කිරීමට අවස්ථාවක් උදා වීම. මොකද මේ රූපවාහිනී ගත කිරීම නිසා ඇත්තටම හිතනවා ඉතාමත් හොඳ වැදගත් අවස්ථාවක් ඔවුන්ට උදා. මම හිතනවා ඒ සෑහෙන ශක්තියක් වෙන ඔවුන්ගේ ක්‍රිකට් දිවියට. මොකද ඔවුන්ව අඳුරා ගැනීමට තියෙන අවස්ථාවන් ගොඩක් ඇති වෙනවා මේ තුලින්. ඉතින් මම හිතනවා මේ කාර්යය අනිවාර්යයෙන්ම මම හිතන්නේ ගෞරවයට පාත්‍ර විය යුතු කාර්යයක්. විශේෂයෙන්ම දැන් මේ සජීව විකාශයේ තිබෙන විශේෂත්වය තමයි ප්‍රියන්ත ලංකාවට විතරක් නෙවෙයි සීමා වෙන්නේ දෙස් විදේශ සිටින සියලුම ප්‍රේක්ෂකයින්ට මේ ක්‍රීඩකයින්ගේ ක්‍රීඩා රටාව කොහොමද අනාගතයේදී මොවුන් කෙලෙස මොවුන්ගේ ක්‍රීඩා රටාව දියුණු කරගනියද කියන සියලුම කාරණා පිළිබඳ පැහැදිලි අවබෝධයක් ලබා ගන්නට පුළුවන්. මොකද එදා නොතිබුණු තාක්ෂණය අද ක්‍රීඩාවට එක්හසු වී තිබෙන ඒ ක්‍රීඩාවේ තිබෙන තාක්ෂණය හරිහැටි මේ ක්‍රීඩකයින්ට භාවිතා කරන්නට පුළුවන් නම් ජාත්‍යන්තරය කරා එන්නට ඉතාමත් පහසුමක් නිර්මාණය වී තිබෙන්නේ. පන්දුවාර 13ක් මේ වෙනුවට අවසන් වී තිබෙන්නේ ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 59යි කඩුල්ලකට. අපිට දැක බලා ගන්න පුළුවන් මේ ආනන්ද ප්‍රතිකරණ රටාව විදුන ආරම්භක ප්‍රතිකරණ වශයෙන් ක්‍රීඩා පිටියෙන් ඉවත් වුණ ලකුණු 14කට ඉන්න අනතුරුව කාංචන සමගින් ආශින්සන නොදවි කණ්ඩුවේ රැඳී සිටින ක්‍රීඩකයින් දෙපළ අතිරේක ලකුණු 3ක් සමගින් ලකුණු 59කට ඒ කණ්ඩුවේ මේ වෙනට ආනන්ද ඉනිප ලකුණු 281ක ලකුණු 280ක මුලින්ම මේ ලකුණු පුරාවක් නිර්මාණය කරා නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම. පන්දු යැවීම අපිට දැක බලා ගන්න පුළුවන් ප්‍රයන්ත. මම හිතනවා පන්දු යැවීමේදී අපිට පෙන්눔 කරනවා විශේෂයෙන් චනුල් නායකයා ඔහු පන්දු වර 4ක් යවත් ලකුණු 21ක් දුන්නා. මම හිතනවා විශේෂ වූ පන්දු යැවීමක් නම් දකින්නේ නැහැ අපි. දැන් නව පන්දයන් කැඳවා තිබුණ යසිරු සමරකෝන් අද දවසේදී පිතිකරුවෙකු වශයෙන් සාර්ථක වන්න හැකියාවක් ලැබුණේ නැහැ. විශේෂ අර්ධකාලීන පන්දයන්ක වශයෙන් ඔහුට යමක් කළ හැකි පන්දියාවක්. මම හිතනවා ඔහුගේ ප්‍රථම පන්දු ඕවරේ නමුත් මම හිතනවා ඔහුට සෑහෙන කර්තව්‍යයක් තියෙනවා. විශේෂයෙන් මේ පිතිකරුවන් දැන් ක්‍රීඩා කරන විශේෂයෙන් කාංචන ඉදිරියේ පන්දු යෑමේදී ඔහුට යම් ප්‍රමාණයක පොඩි පීඩනයකුත් ඇති. ප්‍රියන්ත කටට රසට රස පදමට තේ වෙලාවට ගැලපෙන දේ මොකද්ද? මෙලිබන් චීස් බිට්ස්. ඔව් මං හොඳම රහක් තියෙන්නේ. කාලම බලන්න ඕන. ඔයගොල්ලන් කෑම නේද? තේ වෙලාවට ගැලපෙන එක. ආනන්දය 14 වෙනි පන්දු වාරයේ ක්‍රියාත්මක වුණ මේ මොහොතේ 59 කඩොල්ලයි.
මේ පිතිකරුවන් දෙදෙනා තනතීරුවේ ස්වභාවය හොඳින් හඳුනාගෙන දැන් පිතිකරණයේ යෙදෙනවා. විශේෂයෙන් මෙතරම් පීඩනයකට හසු වී නැහැ මේ මොහොත වනතෙක්. මේ අර්ධකාලීන පන්දු යවන්නෙකුගේ කැඳවීම මේ මොහොතේදී සිදු විය යුතුයි. මේ කඳුල්ලේ සම්බන්ධතාවය නිමා කරන්නට නම්. ඔව් නමුත් මම හිතන්නේ ඔය පන්දු තුනක් යොමු කරත් එහිදී යම්කිසි ඉලක්කයක් තිබ්බා. මම හිතන්නේ එය අපි අනිත් මීට පෙර යවන පන්දු යවන්නන් සමග සංසන්දනාත්මකව බලනකොට යම්කිසි ප්‍රමාණයක පිටිකරුවන් තුලත් හිතන්නට යම් දෙයක් ඔහුට ඇති කිරීමට හැකියාවක් තියෙනවා. මොකද ඔහුගේ ඒ ලකුණු ලබා ගැනීම වේගයේ වගේ දුර්වල පන්දු යොමු කිරීම ඒ නැති වුණත් දැන් ඉතින් පිටිකරුවන්ට ඇත්තටම දැන් ලකුණු ලබා ගැනීමට ඕන උත්සාහ කරන්න ඕන. නමුත් ලකුණු නිකරුණේ ලැබෙනව නෙවෙයි. ඉතින් මම හිතනවා එහිදී යම්කිසි වෙනසක් සහ මේ පිටිකරුවන්ට කල්පනාකාරී විය යුතුයි දැන්. ඒවර තරමක් කඳුල්ල වෙතර විශේෂයෙන්ම මේ නාලන්ද පන්දු යැවීමේදී අප යම් විශේෂත්වයක් දක්වනවා. මොකද ආනන්ද පන්දු යැවීමේදී මුල් පැයක පැය භාගයක පමණ කාලය තුළදී අවස්ථා නිර්මාණය කරත් අතිරේක ලකුණු වැඩි වශයෙන් යොමු ආකාරයක් ආනන්ද පන්දු යැවීම පැත්තෙන් අප දුටුවා. හැබැයි නාලන්දා මේ වැරද්ද මේ වන විට හදාගෙන නිවැරදි පතිතයවල් සකසා ගන්නට හොඳ උත්සාහයක නිරත වෙන ආකාරයක් අපිට දැක බලා ගන්නට තිබෙනවා. මේ ආනන්ද විද්‍යාලයේ ශිෂ්‍ය නායකයින්ගේ කොටසක් වන්නට පුළුවන්. විශේෂයෙන්ම මේ වැනි ආකාරයේ තරග සංවිධානය කිරීමේදී සංවිධායක මණ්ඩලය ඇතුළු ශිෂ්‍ය නායකයින් එම ප්‍රධාන ශිෂ්‍ය නායකයින් පාසල් දිත්වෙම ගුරුවරුන් විදුහල්පතිවරුන් මේ සියලු දෙනාගේම මඟ පෙන්වීම මේ දායකත්වය අපි අනිවාර්යයෙන්ම ප්‍රශංසනාත්මක වදනින් ප්‍රියන්ත මේ මොහොතේදී මතක් කරන්නට අවශ්‍යයි. ඔව් ඇත්තටම මම හිතන්නේ මෙවැනි මහා සංග්‍රාමයක් එහෙම නැත්නම් මෙවැනි තරංගයක් සංවිධානය කිරීම කියන්නේ පමණ පහසු කාර්යයක් නෙවෙයි. මම හිතන්නේ ඊට සෑහෙන සිසුන්ගේ ආදි ශිෂ්‍යයන්ගේ සියලුම දෙනා විදුහල්පති ඇතුළු සියලුම දෙනාගේ සහයෝගය අත්‍යවශ්‍ය වෙනවා. මම හිතන්නේ එයත් ඇත්තටම පහසු කාර්යයක් නෙවෙයි. පන්දුවාරයේ අවසාන ආනන්දේ පන්දුවාර 14ක් අවසාන වලට 61යි එක් කඳුලකට. Heels Crest Naimiri sausage. The bite that bites back. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 probiotics සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. Good start here for Ananda after Nalanda posted 280 for 5 declared, 61 for 1 in 14 overs. Kanchana Dilivera 33 of 38 balls, taking the game to Nalanda, isn't it? Yes, the Nalanda captain is operating, but just observe is having a dark blue handkerchief, and when he's running in, it's visible to the bat. There's not been any concern shown by the bat, and the umpires have not had any comment on the matter too, but it's strange. More of a towel than a handkerchief. Big one. Okay, towel. We'll take it, a face towel. It's not used for face, but to take off the sweat of the hand. That's a Nalanda fan base, I would believe. Nice time to have a nap. Oblivious to what's happening out in the middle. Must be exhausted after all the dancing throughout the day, the little guy. Play scheduled to continue till 10 past 6, but I'll be happy if another quarter of an hour's play is possible. Light is not bad, but it's dipping at the moment. Western skies are not heavily overcast, so we may just have a little bit of the light seeping through.
I think Nalanda have maintained a good over rate compared to Ananda. Very poor from Ananda when they were bowling. Since they are bowling the slow medium bowlers, we may have a fair shortfall of overs to be completed. According to the scoreboard, 14 overs completed and 20 overs to be bowled. So if we can have at least another 8, it will be some consolation. There it is. 5:30 is the time. Trying to pull it away is Mashinsa, not getting hold of it properly. Got together when the total was 20 at the exit of Viduna Vijay Bandara for 13. The pair have put on 41 runs for the second wicket. Ball moving away from Mashinsa. Left away well. That ends the 15th over. Brilliant stuff. The match very well organized. The little ones enjoying some new day. Yeah, drinking yogurt. Good for your health. Anytime. Anchor New Delhi yogurt. And the flavored milk always. You got various brands, but they consider themselves market leader. Anchor. Originating from New Zealand as they market themselves from the lush greens over there. He started with a bang, Kanchana de Oliveira, but he's now playing a sheet anchor role. Must be enjoying his first outing in the big match. What a big story. A vastly new experience for him. This is a life experience for him, making a pathway. He's batting well out of his crease. He's played and missed outside off stump, off the back foot, off the front foot, but he's survived. It's coming down to that time where you want to keep yourself in the game and bat out the overs. The 93rd Battle of the Maroons we watched on Dialogue TV channel number 22 and Dialogue View app brought to you by Sri Lanka's #1 sports hub, the Papare.com. Yasir Samarakon failed to open scoring when he was batting. He would want to get his wicket column going as much as possible. The game enjoyed by many around the globe on Dialogue Television Channel 22 and Dialogue View app. The Papare.com Facebook also. Yes, Haritha. On the Facebook, the social media, Dialogue View app as well. Carnival atmosphere continues here at the 93rd Battle of the Maroons at the Singalese Sports Club grounds. Ananda continuing a very good run rate as well. Yes, there have been some stats. There have been 18 Anandians who've become test players, not very far away from the off stump as Nainaka leaves it, and 8 others have played in one-day internationals and T20 internationals from Anandians.
The list starts from Ajit De Silva in Test cricket and Mahela Udavatta, the last to have played the longer version. Sunil Vettamuni in the first World Cup, and then Chamika Gunasekara, who opened bowling, so opening batter and opening bowler there for Ananda. As Ananda is concerned, 14 Test players, including Bandula Varnapura, the first Test captain, Lalit Kaluperuma. Before that, in the list, Kumar Dharmasena, who is now an elite panel umpire. Mahela Javardhana, a world-renowned coach. 16 overs completed, 63 for 1 Ananda in reply. Heels Crest Naimeris sausages, the bite that bites back. Anchor New Delhi yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි. Umpires are having a discussion. They've had a light meter reading. Light is dipping, but we may probably have another couple of overs or so. I hope that the spinners would be used. Just to continue with those Test players, there's 5 Nalandans who played one-day internationals and T20 internationals. Sunil Jayasinghe, the wicketkeeper. Ashan Priyanjan, the last of the lot. There's also Kirti Ranasinghe, who is a successful coach in England. Anura Ranasinghe, the late Anura Ranasinghe, the late Roshan Gunratna, all played Test cricket, having played for Nalanda. Roshan Mahanama, international match referee. Yeah, we are having spin and we are continuing to play. Good idea. Good thing. Janul is the successful wicket taker. A lot of history and tradition between the two schools, Ananda and Nalanda. It's Janula to continue. Janula Indusara, man who took the only wicket. Looking for 2, maybe a 3, no. Leaning into that cover drive, that was well played by Nainayaka. Ainsa Nainayaka, he could strike the ball well, but he's very composed in this innings. Haritha, I know we had the tea, but looking for something spicy towards the end of the day. You're not hinting at the Naimeris. Well, it's very tempting, and that's the Keel's Crest Naimeris. I'm going to taste one. Let's say I'm going to taste one. Well, it says it's the bite that bites back. Well, I had it just before the lunch, and I think I may take one when I'm going home. Yeah, it's spicy, all right. Good time to have one. Thanks for partnering. This is good stuff. Make the bat play. Spirited reply by Ananda. And they needed it. After, coming into this big match, there was a lot of talk that Nalanda would make it back-to-back wins
and so on and so forth. But they've done well, even though they didn't do well in the fielding aspect. They've replied well with the bat. That ends the 17th over. Ananda 65 for 1. Heels Crest 9 sausages. The bite that bites back. ඇංක නිවඩෙල් යෝගට් යෝගට් එකක් විතරක්ම නෙමෙයි. It's a light show apart from the cricket show. I think there will be a lot of after parties at the end of the day's play. That will continue tomorrow as well. I think the crowd was waiting for this as well after 2 years. That's off to the joint match organising committee. Mentioned the name of Bimal Vijay Singh of Ananda and Varuna Ratnabir of Nalanda, who headed the respective committees from the two schools, joint match organising committee. The entire team have done a wonderful job. A lot of musicians and artists and bands from both Ananda and Nalanda collaborating to make this They have very powerful media circles too, and a lot of people are in the field of entertainment and aesthetic arts. Oh, how close was that to off stump? Some say it was an educated leave. It's a dangerous leave too. Well, the good thing about is was that he was king at the ball, and after playing for like 44 balls, Eranga Jayakodi with his 83 was the top scorer for Nalanda. 3 for 32, his best figures. He's taken only 4 wickets this season. The umpire having a word with Kanchana. Is this about behind the bowler's arm? Rohita Kottachi is now walking up to Chandrika Amarasinghe. Kanchana de Oliveira came up to the umpire and made a polite inquiry. Looks like they are taking the players off the field because of fading light. Looks like they're having a chat with the two batters. Looks like it. Plenty of overs still remaining. Mind you, 18th over being bowled. According to the scoreboard, 17 more to be bowled. I said another 15 minutes, but it has come to an end 12 minutes. Yes, it was a very quick decision, wasn't it, Haritha? Yeah, I think the batter was having some difficulty behind the bowler's arm. There's a lot of things happening outside the boundary lines. And the covers are coming on, so that'll be the end of day's play. Ananda would be happy with the situation of 65 for 1 after conceding 280 runs to their opponents, Nalanda. Good reply coming from Ananda, especially led by Kanchana, who scored 34 of 45 balls. The 6 boundaries at a good strike rate. For Nalanda, it was Janula Indusara who took the wicket of the danger man Viduna Vijay Bandara.
Brilliant work. We thought it was going to happen. 17 and a half overs bowled after tea and after the rain. 65 runs added. 1 wicket lost. Good strike rate of over 3.5 or 3.75. That really is something that Ananda would cherish in that analysis at the end of the day's play. I think you should commend both the schools for having almost 4 runs per over run rate. I think Nalanda had 4.5 runs per over in both the innings, both the sessions, I must say. Head groundsman Aravinda Kamalseri there with his team. They have done a good job under the watchful eye of curator Mahesh Bopage. The SSC wicket looked after by its ground secretary Mahinda Halangoda, who is now in New Zealand with the national team. A very busy period for SSC as well. A lot of big matches coming up. A very busy period for SSC. They are well groomed for it. Brilliant stuff. Nice place. They are the people behind this. See, Viduna Vijay Bandara was the man dismissed. Janula getting the outside edge. Well taken at slip by Aseru. He went for 13 with the total on 20. But Kanchana de Livera and Ainsa Nainayaka have negotiated with a 45-run partnership for the second wicket until bad light stop play. Good stuff. Nalanda bowlers, they've tried hard, including the captain who opened bowling, Chanula Atukorala. Janula has bowled 5, picked up the only wicket to fall. Tisara Deudunu bowled a few good deliveries in his 3 overs. But Sajita, the vice captain, was expensive, going at 7 and over. Yes, I think they've done really good, especially Ananda, this partnership of 45 of 79. Mashintan Nainayaka, very sedate for his 15. And this is the highlight of this session. After tea and after the rain, Ananda started their reply, and De Livera and Vijay Bandara, 2 left-handers, started off well before this happened. Yes, very good bowling, very enticing bit of bowling to get the wicket of Vijay Bandara. Some glorious cover drives coming from Kanchana de Livera. Samarakon held on to the catch. But then, in particular, De Livera was enjoying some bowling outside his off stump, clever cover drives. This was the pitch. It was the shot for me, for him, for the evening. Nainayaka, slow, watchful start, but he supported his partner very well as he kept on hitting the boundaries. This one steered away past gully, and then on a polite inquiry by De Livera, the umpires thought it was enough for the day. Good day's play for this 93rd Battle of the Maroons. The 3rd session of day 1 belonging to Ananda with a good reply after Nalanda College bagged the first 2 sessions of day 1. Good day's bit of play. We would have been much more satisfied if we had another 10 or 15 more overs, but the weather was not kind to us. And the match is being hosted this year by Nalanda College, although it's organized jointly by Ananda and Nalanda. So they'll be happy by and large with the outcome. Yeah, as you said, it would be nice to have had at least another 10 overs for the day. 100 overs is a lot to be bowled in a single day's play. A lot could happen tomorrow as well, but during the next
few days and the couple of months, there will be a lot of big matches coming up, starting from the 12th of March, the 46th one-day encounter between Ananda and Nalanda. Then the biggest of the big matches, the 144th Battle of the Blues, Royal versus St. Thomas's, 16th, 17th and the 18th. The Lovers Quarrel. On that same weekend? Same weekend, yes, between Richmond and Mahinda. Then the Royal Thomaian one-day encounter, and also the Trinity St. Anthony's, the Hill Country Battle of the Blues, the 104th encounter. Then we have the one-day encounters, the 25th one-day encounter between Mahanama and I think then the 17th one-day encounter between DS Senanayak and Mahanama, and the 17th limited overs encounter between St. Sebastian's College and Prince of Wales, the 89th Battle of the Saints between St. Joseph's and St. Peter's, and the very next day after the two-day encounter is the 49th one-day encounter between St. Joseph's and St. Peter's. So coming up tomorrow from 9 a.m. live from the Sinhalese Sports Club grounds, the day 2 of the 93rd Battle of the Maroons, Ananda versus Nalanda. So we'll see you tomorrow at 9 a.m. live from the Sinhalese Sports Club grounds for day 2 of the 93rd Battle of the Maroons. Until then, for the production and the technical crew, and on behalf of Haritha, this is me, Nawod Vijay Vikrama, signing off for the Papare.com. Sharing the passion. I came from the mud, there's dirt on my hands. Strong like a tree, there's roots where I stand. Oh, I've been running from the law. Hope they won't shoot me down soon. Try to catch me howling at the moon.